එවන් සුබ උදෑසන. කොළඹ තර්ස්ටන් විද්‍යාලය සහ කොළඹ ඉසිපාතන විද්‍යාලය අතර පැවැත්වෙන 59 වන සහෝදරයන්ගේ මහා සටන අද කොළඹ සිංහල ක්‍රීඩා සමාජ ක්‍රීඩාංගණයේදී ආරම්භ වීමට සියලු කටයුතු සූදානම් කර තිබෙනවා. ඉතින් 59 වන සහෝදරයන්ගේ සටන ඉතාමත් උණුසුම් සටනක් වන බවට කිසිම සැකයක් නැහැ. අයිබෝන් ශමුදිත සුබ උදෑසනක්. අයිබෝන් සචින්. කොළඹ ඉසිපතන විද්‍යාලය සහ කොළඹ තර්ස්ටන් විද්‍යාලය ඔබ දන්නවා ශ්‍රී ලංකා ක්‍රිකට් ශ්‍රේෂ්ඨ සුවිශේෂී ගණයේ ක්‍රීඩකින් රසක් බිහි කළා වූ පාසල් දෙකක් වශයෙන් අපට හඳුන්වා දෙන්නට පුළුවන්. එවැනි පාසල් දෙකක් අද එකම කිරුළක් වෙනුවෙන් තරඟවා දෙන්නට සියලු කටයුතු සූදානම්. ඔව් මේ තිබෙන්නේ මේ පාසල් දෙක අතර තරඟයේ වැඩි වාසිය තිබෙන නැත්නම් තරඟ ඉතිහාසයේ වැඩි වාසිය තිබෙන දත්තය. ඉතින් තර්ස්ටන් විද්‍යාලය මේ දක්වා මේ මහා තරඟ ඉතිහාසයේ වැඩි ගෞරව දිනාගෙන තිබෙනවා. තරඟ 58යි තරඟ 6ක් ඔවුන් ජයග්‍රහණය කර තිබෙනවා. ඒ වගේම ඔවුන්ගේ සහෝදර පාසල කොළඹ ඉසිපතන විද්‍යාලය තරඟ 4ක් ජයග්‍රහණය කර තිබෙනවා. තරඟ 47ක් ජය පරාජයෙන් තොරව අවසන් වෙද්දී එක් තරඟයක් ක්‍රීඩා කිරීමෙන් තොරව නැත්නම් ප්‍රතිඵලයක් රහිතව අවසන් වී තිබෙනවා. ඉතින් චමුදිත මේ වසරට සහෝදරයන්ගේ මහා සටනක් පැවැත්වෙන දෙවැනි අවස්ථාව නැත්නම් මීට දින කිහිපයකට නැත්නම් සති කිහිපයකට ඉහතදී කොළඹ ඉසිපතන විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය අතර මහා තරඟය පැවැත්වුණා 58 වන සහෝදරයන්ගේ මහා සටන. ඉතින් ඒ මහා තරඟය ගිය අවුරුද්දට පැවැත්වීමට නියමිතව තිබුණු මහා තරඟය. නමුත් ඒ වන විට රටේ පැවැත්වුණු කොවිඩ් වාතාවරණය සහ ඒ තත්ත්වය සැලකිල්ලට අරගෙන ඒ මහා තරඟය මේ වසර දක්වා කල් දැමුණා. ඉතින් ඒ තරඟය ජය පරාජයෙන් තොරව තමයි අවසන් වුණේ. තර්ස්ටන් විද්‍යාලය මෙහෙව්වේ රණේෂ් සිල්වා, ඒ වගේම ඉසිපතන විද්‍යාලය මෙහෙව්වේ තෙවිඳු දික්පැල්ල. ඔවුන් දෙදෙනාම කඩළු රකින්න පිතිකරුවන් වීම සුවිශේෂත්වයක් වුණා. ඉතින් මේ තරඟාවලිය ඉතාමත් දිගු ඉතිහාසයක් තිබෙන තරඟාවලියක්. මේ 59 වන වරට තමයි මේ තරඟාවලිය පැවැත්වෙන්නේ ශමුල්. ඔව් විශේෂයෙන්ම මේ තරඟාවලිය පිළිබඳ අපි සඳහන් කිරීමේදී මෙම තරඟාවලිය අද දිනේ පවත්වන ඉසිපතනය සහ තර්ස්ටන් අතර තරඟාවලිය තර්ස්ටන් පැත්තෙන් ගත්තාම ඉතාමත් හොඳ දක්ෂ ක්‍රීඩකයෙක් ඉන්න විශේෂයෙන්ම අපි බවන්ත ජයසිංහ වගේම නිපුණ ප්‍රේමරත්න වැනි ක්‍රීඩකයින් පිළිබඳ අපිට වැඩි බලාපොරොත්තු රඳවා තබා ගන්න පුළුවන් තර්ස්ටන් දෙසින් බැලුවොත්. ඔව් ශමුදිත ඉතාමත් හොඳ කාලගුණික තත්ත්වයක් නෙමෙයි පෙනෙන්නට තිබෙන්නේ. තරමක් වලාකුරින් බලාපොරොත්තු වුණු අහසක් තමයි අපිට පෙනෙන්නට තිබෙන්නේ. නමුත් මීට දින කිහිපයකට ඉහතදී නම් තරමක් හොඳ කාලගුණික තත්ත්වයක් දැක ගන්නට ලැබුණා. විශේෂයෙන් මීට දින කිහිපයකට පෙර නිමාවට පත් වුණා කොළඹ රාජකීය විද්‍යාලය සහ සාන්ත තෝමස් විද්‍යාලය අතර තරඟය. ඒ තරඟයටත් විටින් විට වර්ෂාවෙන් බාධා එල්ල වුණා. ඒ හැරෙන්නට තරඟය ඉතාමත් හොඳින් ක්‍රියාත්මක වුණා. ඉතින් අපේ මිතුරා ශර්මීගන් ශ්‍රීධරන් සිටනවා තනතිරුව මත. අපි බලමු ඔහු තනතිරුව ගැන මොනවද කියන්නේ කියලා. Hello there, ladies and gentlemen. It's time to have a look at the strip for the game. By the first looks of it, it's a lush green surface, and also it's very hard and damp and little bit of more moisture on the surface. Look at that. Very hard, which means the first hour the ball is gonna keep low and skidding, and the fact that it is overcast and no sunlight on this surface means the first hour is gonna be very tough to bat. So win the toss, put your position into bat, and pick a chunk of wickets early on. You must be in for a good game. ඔව් අපේ මිතුරා මීගන් පවසන්නේ තාමත් හොඳ තනතිරුවක් පළමුව පන්දු යවන කණ්ඩායම. නමුත් පළවෙනි පැය ඉතාමත් තීරණාත්මක බව තමයි ඔහු පවසා සිටින්නේ. විශේෂයෙන් පළමු පැය ඉතාමත් හොඳින් ප්‍රතිකාරයෙන් නිරත වීමට හැකියාව ලැබුණොත් ඒ කණ්ඩායමට වැඩි වාසිය ලබා ගන්න පුළුවන්. විශේෂයෙන් සිව්වන ඉනිම ක්‍රීඩා කරන විට යම් දඟ කැවීමක් බලාපොරොත්තු වන්නට පුළුවන් බව තමයි ඔහු පවසා සිටින්නේ. ඉතින් අපි බලමු කාසිය වාසිය ජයග්‍රහණය කරන කණ්ඩායම කොයි වගේ තීරණයකට එයිද කියලා. ඉතින් ඒ වගේම මේ තනතිරුවෙම තමයි මීට දින කිහිපයකට පෙර පැවැත්වුණු ආනන්ද නාලන්ද සුලෝහිත මහා සංග්‍රාමයත් පැවැත්වුණේ. අපිට දැක බලා ගන්න පුළුවන් මේකෙන් සඳහන් කළ ආකාරයෙන් සචින් යම් ආකාරයකින් සුළු වශයෙන් තනකොළ සහිත තනතිරුවක් විශේෂයෙන්ම මුල් පැයක පමණ කාලය තමයි පිතිකරුවන්ට ආරක්ෂාකාරී විය යුත්තේ. පන්දුවේ පැහැ යනතෙක් හෝ අඩුම තරමේ ආරම්භක පිතිකර යුගලයට කඳුළු රැඳී සිටීමට හැකි නම් අනිවාර්යයෙන්ම හොඳ ලකුණු සංඛ්‍යාවක් කරා යාමට හොඳ අවකාශයක් තිබෙනවා. අපිට හොඳට දැක බලා ගන්න පුළුවන් හොඳින් තනකොළ තිබෙනවා තනතිරුවේ ආරම්භ කෙළවරේ සිට අවසාන කෙළවර දක්වා. ඔය වගේම මේ තනතිරුව එතරම්ම වියලි ස්වභාවයක් පෙන්වන්නට නැහැ. තරමක් තෙතමනය තිබෙන තනතිරුවක් විදිහට තමයි අපිට ඒ අවස්ථාවේදී තනතිරුව දැක බලා ගන්නට හැකියාව ලැබුණා. ඉතින් දැන් තනතිරුවේ වාර්තාව අපිට මේගන් ගෙනාවා. ඒ වගේම ලක්ෂිත ද සිල්වා පිටියේ සිටිනවා කාසියේ වාසිය වාර්තාව අපට ගෙනෙන්නට.
සුබුදෑසක් සිරුම් දෙනාට 59 වන සහෝදරයන්ගේ මහා ක්‍රිකට් සංග්‍රාමයේ කාසිය වාසිය උරුගා බැලීමට අප මේ සූදානම් වන්නේ. ඉතින් අප බලමු අද දිනේදී මොන කණ්ඩායමද කාසිය වාසිය ජයග්‍රහණය කරන්න කියලා. ඉතින් මේ අවස්ථාවට අප සමග එක්ව සිටිනවා තුන්වන විනිසුරු අමරජීව දිසානායක මහතා, ඒ වගේම තර්ස්ටන් විද්‍යාලයේ නායක බවන්ත ජයසිංහ, ඉසිපත් විද්‍යාලයේ නායක තින්නුල ලියනගේ, ඒ වගේම තරග කොමසාරිස් ඩී.එම්. රාජරත්නම්, ඒ වගේම අද දිනේදී මේ කාසිය වාසියේ කාසිය ගුණට මුසු කිරීමට අපි ආරාධනා කරනවා ඉසිපත් විද්‍යාලයේ ආදි ශිෂ්‍ය වගේම මේ මහා ක්‍රිකට් තරගයේ විශේෂ ආරාධිත මුත්තා වන අනුර සේරසිංහ මහතාට. ඔබ අනුව තර්ස්ටන් විද්‍යාලයේ නායක බවන්ත ජයසිංහ කාසිය වාසිය දිනා ගන්නවා. බවන්ත කොහොමද ඔබේ තීරණය? අපි මුලින් බැට් කරන්න ඉන්නේ. ඒ වගේම විකට් එක හොඳින් තමයි මම ඒ තීරණය ගත්තේ. කොහමද SSC විකට් එක කොහමද බැටිං විකට් එකක් ඉඳලා. බවන්ත මොන වගේ ලකුණු සංඛ්‍යාවක්ද ඉලක්ක කරන්නේ මුලින් පන්දුවට පහර දීලා? අපි ලකුණු 250 වගේ ලකුණු සංඛ්‍යාවක් තමයි ඉලක්ක කරන්නේ. ගිය මාසෙදී පැවතුණු මහා ක්‍රිකට් තරගයත් එක්ක බාදී මොන වගේ වෙනස්කම්ද සිද්ධ වෙලා තියෙන කණ්ඩායමේ? අපි කියන්නේ බැටිං පැත්ත තමයි පොඩ්ඩක් ස්ට්‍රෝං කරලා තියෙන්නේ. ඒ කියන්නේ ෆේස් එක ඉන්නවා අපේ. බෝලර්ස් තවුලන්නේ හොඳයි. සුබන්ත බවන්ත මහා ක්‍රිකට් තරගයට තිනුල කාසිය වාසිය ලබා ගැනීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. කාසිය වාසිය ජයග්‍රහණය කරා නම් කුමක්ද ඔබේ තීරණය වීමට තිබුණේ? අපිත් බැට් කරන්න හිටියේ. අවසානයේදී කාසිය වාසිය පරාදුනා. ලබාගත් දේ හොඳින් කරලා බලපොත් වෙනවා. මොන වගේ ලකුණු සංඛ්‍යාවකටද තර්ස්ටන් විද්‍යාලය නවත්තන්නට ලෑස්ති වෙන්නේ? 200ට අඩුවෙන් තියන්න තමයි ප්ලෑන් කරන්නේ. 187 154 කිලෝත් ලොකු දෙයක් කරන්න පුළුවන් හිතනවා. ගිය මාසේ පැවති මහා ක්‍රිකට් තරගයත් එක්ක බාද්දී කණ්ඩායමේ මොන මොන වෙනස්කම්ද සිදු වෙලා තියෙන්නේ? වෙනස්කම් තුනක් වෙලා තියෙනවා. බැට්ස්මන්ලා දෙන්නෙක්යි ෆාස්ට් බෝලර් කෙනෙක් වැඩි කරලා තියෙනවා. සුබවදන තිනුල මහා ක්‍රිකට් තරගයට අනුව කාසිය වාසිය සිදු වේයයි තර්ස්ටන් විද්‍යාලයේ නායක බවන්ත ජයසිංහ කාසිය වාසිය ජයග්‍රහණය කර මුලින්ම පන්දුවට පහර දීමට තීරණය කරනවා 59 වන සහෝදරින්ගේ මහා ක්‍රිකට් සංග්‍රාමයේ. ඔව්, කාසිය වාසිය උරුගා බල අවසන්. කාසිය වාසිය ජයග්‍රහණය කළේ තර්ස්ටන් විද්‍යාලයේ නායක බවන්ත ජයසිංහ. ඉතින් මීගන් පැවසූ පරිදිම ඔවුන් පළමුව පන්දුවට පහර දීමට තීරණය කළා. මේ තිබෙන්නේ තර්ස්ටන් කණ්ඩායමේ මෙවර කණ්ඩායම පසිඳු රත්නායක, තරිදු හර්ෂණ, ශානික්‍ය දේශප්‍රිය, බවන්ත ජයසිංහ, තේනුක දේවප්‍රිය, විහස් තෙව්මික, උෂා නිමේෂ්, අසීම් මොහොමඩ්, නිපුන් ප්‍රේමරත්න, තනුග පලියවඩන, එවැගේම රංග රසාංක මේ මහා තරගය සඳහා සුදුසුකම් ලබාගෙන තිබෙනවා. ඔවුන්ගේ ක්‍රීඩකයින් 20 දෙනෙකුගේ යුත් සංචිතය අතුරෙන්. ඒ වගේම ක්‍රීඩකයින් 30 දෙනෙක් මේ මහා තරගය තමයි පළමු වරට මහා තරගයක් ක්‍රීඩා කරන්න. විශේෂයෙන් තනුග පලියවඩන, ඒ වගේම අසීම් මොහොමඩ්, උෂා නිමේෂ් වගේ ක්‍රීඩකයින් පළමු වරට තමයි මහා තරගයක් ක්‍රීඩා කරන්නේ. මේ තිබෙන්නේ සහෝදර ඉසිපතන විද්‍යාලයේ ක්‍රීඩකින් 11 මේ මහා තරගයට ක්‍රීඩා කරන නවීන් කනිෂ්ක, තරුෂ නෙත්සර, යසිත් කළුපහන, තිනුල ලියනගේ ඔහු තමයි නායකයා, ඒ වගේම කළු රකින්න ක්‍රීඩකයා, රන්දුණු ගංගනාත්, තරුෂ්ක අශෙල්, කවිඳු ආමන්ත, යුනෙත් සෙනවිරත්න, කෙවින් සැමුවෙල්, දිනුක අනුපමාල්, ඒ වගේම නිකිල් ශෂ්මික. මේ තමයි ඉසිපතනයේ කණ්ඩායම. ඔවුන්ගේ හොඳ සම්මිශ්‍රණයක් තිබෙනවා තුන්නිරයව් ක්‍රීඩකින්, ඒ වගේම වේග පන්දුවන්නන් සහ පිතිකරුවන් අතර. ඒ වගේම තර්ස්ටන් විද්‍යාලයත් ඉතාමත් හොඳ සම්මිශ්‍රණයක් ඇතුව මේ මහා තරගයට ඔවුන්ගේ කණ්ඩායම සූදානම් කර තිබෙනවා. විශේෂයෙන් බවන්ත ජයසිංහ, ඒ වගේම විහස් තෙව්මික, තනුග පලිවඩන, අසීම් මොහොමඩ් මේ ක්‍රීඩකින් 4 දෙනා ඉතාමත් හොඳින් තුන්නිරයව් දස්කම් දැක්වූ ක්‍රීඩකින්. විශේෂයෙන් මේ තරග කාල සමය පුරාවට විශේෂයෙන් ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමය සංවිධානය කරනු ලබන තරංගාවලිය මෙවර පැවැත්වුණේ එක්දින තරංගාවලියක් විදිහට. විශේෂයෙන් මේ පවතින කොවිඩ් වාතාවරණය සහ රටේ පවතින තත්ත්වයත් එක්ක ඔවුන් එක්දින තරංගාවලියක් විදිහට තමයි පසුගිය වසර 2-3 පුරාවටම මේ තරංගාවලිය පැවැත්වුණේ. නමුත් මේ පාසල් විශේෂයෙන් ඉසිපතන විද්‍යාලය වගේම තර්ස්ටන් විද්‍යාලය ඔවුන්ගේ සාම්ප්‍රදායික දෙදින මහා තරඟ ගොඩක් ක්‍රීඩා කළා. වෙනදට ඔවුන් තරඟ 15ක් පමණ ක්‍රීඩා කරන සාම්ප්‍රදායික තරඟ සහ තරඟාවලියේ තරඟ ඇතුළත්. නමුත් මෙවර ඔවුන් තරඟ 7ක් 8ක් පමණ තමයි ක්‍රීඩා කිරීමට හැකියාව ලැබුණේ මේ රටේ පවතින තත්ත්වයත් එක්ක. දැන් අපිට මේ මොහොත වන විට දැක බලා ගන්නට පුළුවන් ක්‍රීඩකින් ක්‍රීඩා පිළිවෙත පිවිසීමට සූදානම් වන ආකාරයක්. විශේෂයෙන්ම ඔබ සඳහන් කළ ආකාරයට අපි කොළඹ තර්ස්ටන් විද්‍යාලයේ පැත්තෙන් අපි පෙරදිත් සඳහන් කරා. විශේෂයෙන්ම බවන්ත ජය
සිංහ ඒ වගේම දිනුක ප්‍රේමරත්න ඒ වගේම අපි ඉසිපතනේ පැත්තෙන් ගත්තොත් විශේෂයෙන්ම දිනුක අනූපම කෙවින් සැමුවෙල් වැනි ක්‍රීඩකයන් පිළිබඳ වැඩි අවධානයක් යොමු කළොත් මොකද කෙවින් සැමුවෙල් ආරම්භක වේග පන්දයාවනෙක් වශයෙන් හොඳ රිද්මයක පසුවන්නේ. ඒ වගේම දිනුක අනූපම පසුගිය වසරේ පැවති මහා ක්‍රිකට් තරගයේදී පිතිකරුවෙකු වශයෙන් හොඳ ස්ථාවර මට්ටමක සිටි ක්‍රීඩකයෙක් ලෙස අපිට හඳුන්වා දෙන්නත් පුළුවන්. දැන් ආරම්භක පිතිකරුවෙකුගේ ක්‍රීඩා පිළිවෙත පිවිසෙනවා. 59 වන සහෝදරයින්ගේ කුසලානය සඳහා කොළඹ SSC ක්‍රීඩා පිටියේ සිට කොළඹ තර්ස්ටන් විද්‍යාලය සහ කොළඹ ඉසිපතන විද්‍යාලය අද සහ හෙට තරඟ වදින්නට සියලු කටයුතු මෙතෙන් පටන් දැන් සූදානම්. ඔව් පසින්දු රත්නායක සහ තරිදු හර්ෂණ තමයි තර්ස්ටන් විද්‍යාලයේ ආරම්භක පිතිකරුවන් විදියට ක්‍රීඩා කරන්නේ. ඉතින් ඔවුන් දෙදෙනාම මේ තරඟාවලිය පුරාට විශේෂයෙන් නිමා වුණු එක්දින තරඟාවලිය පුරාවට මිතාමත් හොඳින් දස්කම් අතර සිටියා. විශේෂයෙන් තරිදු හර්ෂණ කඩළු රකින්න පිතිකරුවා විදියට ඔවුන්ගේ වැඩිම ලකුණුලාභියා මෙවර තරඟාවලිය තුල. ඉතින් ඔවුන් දෙදෙනාට ඉතාමත් වැඩි වගකීමක් පැවරෙනවා මේ තනතිරු විශේෂයෙන් පළමු පැය ආරක්ෂිතව කඩුල්ලේ රැඳී සිටමින් ලකුණු රැස් කර ගැනීම. පළමු කඩුල්ල තුල හොඳ සාර්ථක ආරම්භක සම්බන්ධතාවයක් ගොඩනංවා ගැනීමට ඔවුන්ට හැකියාව ලැබුණොත් අනිවාර්යෙන්ම මේ තනතිරුවේ මේ පළමු ඉනිමේ ඔවුන් ආසිවාසී ජයග්‍රහණය කර තිබෙන්නේ මේ පළමු ඉනිම තුල ලොකු ලකුණු ප්‍රමාණයකට යන්නට හැකියාව ලැබෙයි. ඒ පළමු ඉනිමේදී ඔවුන් ලබා ගන්නා ලකුණු ප්‍රමාණය මේ තරගයේ ඉදිරියට මේ තරගයේ ප්‍රතිඵලය සඳහා ඔවුන්ට විශාල වාසිදායක තත්ත්වයක් වේ. විශේෂයෙන් මේ තනතිරුවේ දිනගතවත්ම තනතිරුවේ කාලය ගතවත්ම පන්දු යවන්නන්ට වැඩි වාසියක් වැඩි හිතකරතාවයක් දැක ගන්නට හැකියාව ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා. නමුත් මේ පළමු පැය අද ආරම්භයේ තිබෙන පළමු පැය ඊටමත් තීරණාත්මකයි කල්පනාකාරීව පිතිකාර්යය නිරත විය යුතුයි. තර්ස්ටන් පැත්තෙන් එසේ වද්දී ඉසිපතනේ පැත්තෙන් ඔවුන්ගේ ප්‍රධාන වේග පන්දු යන විශේෂයෙන් කෙවින් සැමුවෙල්ට විශාල වගකීමක් පැවරෙනවා. ඔහු අවසන් වසරේ ක්‍රීඩකයෙක් එක්දින තරඟාවලියේදී විශිෂ්ට ආකාරයෙන් දස්කම් දැක්වුවා. ඉතින් ඔහුට වැඩි වගකීමක් පැවරෙනවා වේග පන්දු යවන්නෙක් විදියට තර්ස්ටන් පිතිකරුවන් පාලනය කිරීමට. ඔව් විශේෂයෙන්ම සචින් ඔබ සඳහන් කළ කාරණාවට මම යමක් එකතු කළ යුතුයි. අනිවාර්යයෙන්ම දැන් පසුගියදා පැවති සුලෝහිත සංග්‍රාමයේ ඔබ සඳහන් කළ දෙයට හොඳම උදාහරණයක්. මොකද කාසිය වාසිය අනුව නාලන්ද කණ්ඩායම ප්‍රථමයෙන් පන්දුවට පහර දුන්නා. ඉන් අනතුරුව ආනන්ද ඉනිම තරම් සවිමත් ආකාරයෙන් පවත්වා ගන්නට ආනන්ද පිතිකරුවන්ට හැකියාවක් ලැබුණේ නැහැ. ප්‍රථම ඉනිම ක්‍රීඩා කිරීමේ වාසිය නාලන්දා වේදා හොඳින් ලබා ගත්තා. ඒ තමයි ඔවුන් තරගයේ ජයග්‍රහණය කරා යාමට ඉවහල්ලු ප්‍රධානතම සාධකය. ඔව් අද දිනේදී පන්දුවාර 105 ක්‍රියාත්මක කිරීමට නියමිතයි. ඒ වගේම දෙවන දිනය වන හෙට දිනේදීත් පන්දුවාර 105 ක්‍රියාත්මක කිරීමට නියමිතයි. නමුත් අප මීට පෙර අවසන් වුණු මහා තරගෙන් නැත්නම් නිල් මහා සටනේදීත් අපිට දැක බලා ගන්නට හැකියාව ලැබුණා. මේ පන්දුවාර ප්‍රමාණය යැවීම ඉතාමත් දුෂ්කර කාර්යයක් බවට පත් වුණා. විශේෂයෙන් සවස 4:30 පමණ වන විට ආලෝක තත්ත්වයේ යම් අඩු බවක් පෙන්වන්නට තිබෙනවා. ඉතින් හැකි ඉක්මනින්ම මේ පන්දු යවන්න ඔවුන්ගේ පන්දු වාර ප්‍රමාණය ක්‍රියාත්මක කිරීමට අවස්ථාව ලබා ගතහොත් මේ තරගයේ ප්‍රතිඵලයක් එන්නට වැඩි අවස්ථාවක් තිබෙනවා මේ තනතිරුව හා සස්දා බලනකොට. ඔත විශේෂයෙන්ම අද උදෑසන 8:00 සිට පමණ එතරම් තද අවරශ්මියක් SSC ක්‍රීඩා පිටියට පතිත වෙන්නේ නැහැ. සෞම්‍ය කාලගුණ තත්ත්වයක් තමයි අද දවස පුරාම මේ ආකාරයෙන් ක්‍රියාත්මක වන ආකාරයක් අපිට පෙනියන්නේ. කෙසේ වෙතත් අප අපේක්ෂා කරනවා ඊයේ දිනේදීත් මේ ආකාරයෙන්ම තමයි පැවතුනේ. වර්ෂාපතනෙන් නම් එතරම් ගැටලුකාරී තත්ත්වයක් ඊයේ දිනෙත් තිබුණේ නැහැ. අද ක්‍රීඩකයන්ට නම් කාලගුණෙන් නම් එතරම් ගැටලුවක් නැහැ. විශේෂයෙන්ම වේග පන්දු යවන්නන්ට සෑහෙන ලොකු රාජකාරියක් තිබෙනවා. ආරම්භයේ පටන් පන්දු යැවීම තමත් හොඳින් පවත්වා ගන්නට. පසින්දු රත්නායක සහ තරිදු හර්ෂණ තමයි තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන් ආරම්භක ප්‍රතිකරුවන් ලෙස ක්‍රීඩා කරන්නේ. තරිදු හර්ෂණ වයස අවුරුදු 19න් පහළ සම්ප්‍රදායික ක්‍රිකට් තරගමාලාවල් තුළ ඉතාමත් හොඳින් දක්ෂතා අතර සිටින ක්‍රීඩකයෙක්. මේ පසින්දු රත්නායකගේ මෙවර තරඟාවලියේ දත්තයන් ඔහු තරඟ 6යි ඉනිම 9යි ලකුණු 121යි 13.44යි ඔහුගේ ලකුණු ලබා ගැනීමේ සාමාන්‍ය. ඒ වගේම ඔහුගේ ප්‍රහාරාත්මක වේගය 63.68යි. ඔහුගේ හොඳම ඉනිම ලකුණු 43යි මේ වයස අවුරුදු 18ක ක්‍රීඩකයාගේ. ඉතින් පසින්දු රත්නායක ඉතාමත් වගකීම් සහගතව ඔහුගේ අන්තය රැකගෙන ක්‍රීඩා කළ යුතුමයි. අනෙක් පැත්තෙන් තරිදු හර්ෂණ ඉතාමත් හොඳ අත්දැකීම් බහුල අවසන් වසරේ ක්‍රීඩකයෙක්. ඉතින් මේ තිබෙන්නේ තරිදු හර්ෂණගේ දත්තයන් ඉනිම 13යි. හොඳ මිනිම ලකුණු 96යි. ඔහුගේ ලකුණු ලබා ගැනීමේ සාමාන්‍ය 35.17යි. ඔහු මේ තරඟාවලිය පුරාවට ලකුණු 422ක් ලබා ගැනීමට සමත් වුණා.
ස්වික් ක්‍රීඩකින් තිදෙනයි එක් ගලි ක්‍රීඩකෙක් ඒ වගේම එක්ස්ට්‍රා කවර්ස්. රන්දුණු ගංගනාත් තමයි පළමු පන්දුවාරය ක්‍රියාත්මක කිරීම සඳහා ඉසිපතනය කැඳවා තිබෙන්නේ. අඳුරකින්න මිඩෝ මේ 59 වන සහෝදරන්ගේ සටනේ පළමු පන්දුව. ඉතාමත් හොඳ පන්දුවක් ෆ්ලික් කිරීමක් කරමින් පන්දුව හතරේ සීමාව වෙත යොමු කරනවා. යනුව පළමු පන්දුවෙන්ම හතරේ පහරක් සමුදිත. ඉතාමත් හොඳින් කල්වැල් මනා බලා ස්ථානගත කරන ලද පහරක් වශයෙන් අපිට හඳුන්වා දෙන්නට පුළුවන්. ක්‍රීඩකයාගේ පා ආවරණ අසලටමයි පන්දුව පැමිණෙන්නේ. කෝල්ටස් පන්දුවක් වශයෙන් පිටතටම රැගෙන ඉතාමත් හොඳින් ස්ථානගත කරනවා. අපි දකිනවා යාර 30 සීමාවෙන් එපිට පන්දුව ඉතාමත් වේගයෙන් නැදී යන ආකාරය. තරදු හර්ෂණ තමයි මේ අවස්ථාවේදී පන්දුවට පහර දෙමින් සිටින්නේ. ඔහු කඩුරක් නැපිතිකරුවෙක් විදිහට තාමත් හොඳ තරඟාවලියක් අවසන් කළා. හොඳ ආගමනයක් කෙවර පෙරපාදේ ක්‍රීඩා කරන්නේ. අපිට දැක බලා ගන්නට පුළුවන් එවලට යහරතේ සීමාව තුළ ඔෆ්සයිඩ් එක දෙසින් ඉඩකින් ස්ථානගත කර තිබෙන ආකාරය මේ රන්දුරු ගංගනාත් තරඟ 7යි කණ්ඩු 11ක්. ඔගේ තරඟ 7ට. ඒවර පසුපාදේ ක්‍රීඩා කරන්නේ. ඒවර පන්දුව හොඳින් ස්ථානගත කරනවා. එක්ස්ට්‍රා කවර්ස් දෙසින් පන්දු නතර කිරීම සාර්ථකයි. ලකුණු දෙකක්. වගේම සමුදිත මීට දින කිහිපයකට පෙර හිමා වුණා 58 වන සහෝදරයන්ගේ මහා සටන. ඉතින් ඉසිපතන විද්‍යාලය තමයි එහිදී පළමුවෙන් පන්දුවට පහර දීමට සමත් වුණේ. ලකුණු 332ක් ලබා ගන්නවා කඩලු 7ක් දැවි. එහිදී තෙවිඳු දික්වැල්ල නායක තෙවිඳු දික්වැල්ල අගනා ශතකයක් ලබා ගන්නවා. පන්දු 116යි ලකුණු 106යි හතරේ පහර 14ක් එල්ල කරන ඔහු ඉතාමත් වේගයෙන් පන්දුවට පහර දුන්නා පළමු පැය කිහිපය තුල. ඉතින් අද හත්පසින්ම වෙනස් තර්ස්ටන් විද්‍යාලය තමයි පළමු පන්දුවට පහර දෙන්නේ. එවර පා ඉන්නේ පිටට. පිටිකරුවන් මොකද යම් ආකාරයකින් හොඳ පරණතභාවයක් පවත්වා ගන්න උත්සාහ කරන ලබන ආකාරයක් අපිට පෙනී යන්නේ ආරම්භයේ පටන්. දෝලනයක් තිබෙනවා කඩුල්ලෙන් ඇතුළට. සමුදිත මේ තවමත් පන්දු අලුත් ක්‍රියාත්මක කරන්නේ පළමු පන්දු වාරය. ඉතින් වේග පන්දුවන්ට ඉතාමත් හිත කරයි පළමු පැය. ඉතින් හැකි උපරිමයෙන් ඔවුන්ගේ හොඳ ලයින් ඇන් ලෙන්ත් වල පන්දුවේම සිදු කර යුතුයි පිටිකරුවාට යම් අභියෝගයක් ලබා දෙන්නට. මොකද මේ පළමු පැයේ වාසිය අනිවාර්යයෙන්ම ඉසිපතන විද්‍යාලයේ වේග පන්දුවන්න් ලබා ගත යුතුයි. ඒ වාසිය ලබා ගන්න නම් අනිවාර්යෙන්ම ඔවුන් හොඳ ලයින් ඇන් ලෙන්ත් වල පන්දුවේම සිදු කළ යුතුයි පසිදුර සහ තරඟට එරෙහිව. විශේෂයෙන්ම සෑම මොහොතකදීම මොවුන් දෙදෙනා පෙර පාදේ ක්‍රීඩා කරවන්නට මොවුන්ට හැකියාවක් තිබෙනවා. ඒ කියන්නේ මොවුන්ට පහරකට ආරාධනා කරනවා නම් හොඳ අවකාශයක් තිබෙනවා. මොකද අපිට දැක බලා ගන්න පුළුවන් ස්ට්‍රීට් ක්‍රීඩකයන් 30 දෙනෙක් සහ ගලි ක්‍රීඩකෙක් සිටිනවා. ඒ අවස්ථාව නියමාකාරයෙන් මොවුන්ට ලබා ගන්න පුළුවන් නම් කඩුලක් ලබා ගැනීම හැකියාව තිබෙනවා. ඒවර පසුපාදේ ක්‍රීඩා කරන්නේ. පොයින්ට් දෙසින් එක ලකුණයි දෙවන ලකුණකට මෙන්න උත්සාහයක් දැරුවා. එක ලකුණකින් සෑහීමකට පත්වද්දී ප්‍රථම පන්දුවාරයේ අවසන් ලකුණු 6යි කිසිවෙකු නොදවී තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම. ලකුණු 6යි කිසිවෙකු නොදවී තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ප්‍රථම පන්දුවාරයේ අවසන්. පසින්දු රත්නායක සමගින් තරදු හර්ෂණ කඩුව රැඳී සිටින ක්‍රීඩකයින් දෙපළ. ආරම්භක පන්දුවනගේ ප්‍රථම පන්දුවාරය අවසානයේ අනතුරුව පන්දුවෑම සඳහා නිකිල් කැඳවා තිබෙනවා. සමුදිත අපි බලාපොරොත්තු වුණේ අනෙක්කාන්තයෙන් කෙවින් සැමුවෙල් කැඳවයි කියලා. නමුත් ඒ සඳහා අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. නිකිල් ශෂ්මික තමයි කැඳවා තිබෙන්නේ දෙවන පන්දුවාරය ක්‍රියාත්මක කිරීම සඳහා විද්‍යාමාවත අන්තයෙන්. විශේෂයෙන්ම මේ මහා තරගයේදී ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමට වෙනස්ම ආකාරයේ සැලසුමක් තිබෙන්නට ඇති. මොකද අප අනෙක් තරගවලදී දකිනවා සෑම මොහොතකදීම කෙවින් තමයි අනෙක්කාන්තයෙන් සහාය පන්දුවන වශයෙන් කටයුතු කරන්නේ. අද වෙනසක් සිදු කරලා තිබෙනවා. ඔවුන්ගේ සැලසුම අප බලමු තරගයේ මුල් පන්දු වාර 10 අනතුරු මේ වේග පන්දු යන දෙදෙනාගේ සංකලනයේ
කෙසේ ක්‍රියාත්මක වෙන ආකාරය අනුව අපිට සිතා ගන්නට පුළුවන් මොන වගේ සැලසුමක් මවුන් උපයෝගී කරගන්නට උත්සාහ කරන්නේද කියන කාරණාව. ඔව් තරදු හර්ෂණ නිමා වුණු සහෝදරින්ගේ මහා සංග්‍රාමයේදී ලකුණු 34ක් ලබා ගන්නවා. නමුත් පසඳු රත්නායකට නම් ඒ තරම්ම සාර්ථක වන්නට හැකියාවක් ලැබුණේ නැහැ. ඔහුට ලකුණු 3ක් පමණයි ලබා ගැනීමට හැකියාව ලැබුණේ. තර්ස්ටන් කණ්ඩායම ලකුණු 199යි කඩලු 5යි. ඔවුන්ගේ දෙවන ඉනිමේදී ලබා ගත්තේ. ඒ වගේම පළවෙනි ඉනිමේදී තරදු හර්ෂණ ලකුණු නොලබාම දැවි ගියා. පිළිමක් කරනවා. හොඳ දෝලනයක් ඉවර කඩුල්ල තුලට. විශේෂත්වය තිබෙනට ඇත්ත සචින් සඳහන් කරු මේ පුනරූපණය දැක බලා ගන්න පුළුවන් හොඳ පිටත දෝලනයක් ඉවර තිබෙනවා. පිට පැමිණෙන ගමන් මාර්ගය තමයි සහ පිටේ කල්යන් මැනීමේ ගැටලුවක් තමයි ඉවර තිබෙන්නේ. ඒ තමයි සිදු කළ යුත්තේ මේ අවස්ථාවේදී. තාමත් හොඳ දෝලනයක් සහිතව හොඳ ලයින් ඇන් ලෙන්ත් වල පන්දුවේම සිදු කළ යුතුමයි ඉසිපතන විද්‍යාලයේ පන්දු යවන්න. මේ පළමු පැයේ වාසිය ලබා ගන්නට ඉතින් ස්ලිප් ක්‍රීඩකින් තිදෙනෙක් රඳවා තිබෙනවා මේ අවස්ථාවේදී. කඩුළු රකින්න අසලව දකුණත් පිටිකරුවන් යුගලයක් තමයි කඩුල්ලේ රැඳී සිටින්නේ මේ අවස්ථාවේදී තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන්. විශේෂයෙන්ම කෙවින් සැමුවල්ට වඩා නිකිල්ගේ විශේෂත්වයක් තියෙන්නේ මම දකින විදිහට සචින් නිකිල් වේගයට වඩා හොඳ දෝලනයක් පන්දුවේ හැම මොහොතකම රඳවා තබා ගන්නට උත්සාහ කරනවා. කෙවින්ගේ හොඳ වේගයක් පවත්වාගෙන යනවා. වේගයත් සමගින් ඔහුගේ ඉලක්කය සහ පතිතේ හොඳ මට්ටමක තිබෙනවා. ඒක බලා ගන්න පුළුවන්. එවරත් හොඳ දෝලනයක් පිටත දෝලනයක් තිබෙන්නේ. නිසි ඉලක්කයක් ඉවරයි. නිකිල් ශාශ්මික ඔහුගේ පළමු පන්දු දෙකම පිටිකරුවා තුලට දෝලනය කිරීමට සමත් වුණා. පිටිකරුවාට තවමත් ඔහුගේ පන්දුවේ දෝලනය සහ පන්දුවේ පතිතය හඳුනා ගැනීමට හැකියාවක් ලැබී නැහැ. ඔහු තවදුරටත් පසුපාදයේ ක්‍රීඩා කිරීමට තමයි වැඩි උත්සාහයක් දරන්නේ. ඒ වාසිය අනිවාර්යයෙන්ම නිකිල් මේ පන්දුවාරය තුරදී ලබා ගන්නට හැකි නම් අනිවාර්යයෙන්ම හොඳ පීඩනයක් ආරම්භක පිටිකරු යුගලයට එරෙහිව තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමේ. ඉවර පිටේ ඉන්නට පිටින් යම් ආකාරයකින් පීඩනයෙන් නිදහස් වූවා. පන්දු යවන්නා එක වරම පිටතර දෝලනයක් යොදා ගනිමින් සිටින අතරතුරේම පිටින්නේ පිටින් පන්දුවක් යොමු කරේ. යම් ආකාරයකින් ඔහු පහරකට ගියා නම් මීට අතර සෑහෙන්න වෙනස් ප්‍රතිඵලයක් අවස්ථාවේදී අපිට දැක් ගන්නට තිබුණා. ස්ලිප් ක්‍රීඩකින් තිදෙනයි ගලේ ක්‍රීඩක එක්ස්ට්‍රා කවර්ස් මිඩ් ඔන් මිඩ් ඔෆ් පන්දු රකින්න ස්ථානගත කොට තිබෙනවා. ඉවර පෙර පාදේ ක්‍රීඩා කරන එක ලකුණයි. දෙවන ලකුණ ලබා ගැනීම තාමත් ඉක්මනින් සිදුවනවා කණ්ඩල අතර දිවයන්. ඔව් තරදු හර්ෂණ තාමත් හොඳින් ඔහුගේ සහායක පසින්දු සමග කඩලු අතර දීම සිදු කර ලකුණු දෙකක් ලබා ගන්නවා. ඒ අනුව ලකුණු 9 දක්වා ඔහුගේ ලකුණු සටහන ඉහළ යනවා. ඉසිපතන විද්‍යාලය මෙවර එක්දින තරඟාවලිය තුල ඉතාමත් හොඳින් දස්කම් අතරට පැමිණියා වුන් අවසන් පූර්ව තරඟ වටය දක්වා පැමිණියා. ඩිවිෂන් B තරඟාවලිය තුල ඒ වගේම තර්ස්ටන් විද්‍යාලය එහි අවසන් මහා තරඟය දක්වා පැමිණෙන්නට සමත් වුණා. ඔවුන් එහිදී අනුශූරතාවය දිනා ගැනීමට සමත් වුණා. කොළඹ සාන්ත පීතර විද්‍යාලය පරාජයටපත් කරමින්. තර්ස්ටන් විද්‍යාලය විශේෂයෙන්ම නායක බවන්ත ඉතාමත් හොඳ පරණද මට්ටමක සිටිනවා. ඔහුට අත්දැකීම් රාශියක් තිබෙනවා. පසුගිය වසර ගණනාවක් පුරාවටම කණ්ඩායම් නියෝජනය කරමින්. ඒ අත්දැකීම ඔහු මැනවින් උපයෝගී කරගන්නවා. ඒවර පිටින්නට පිටින් දෝලනයක් දකින්නේ නැහැ. පන්දු දෙකක් මේ පන්දු වාරයේදී නිකිල් යොමු කරා. මේ පන්දු දෙක තුලදී පිටින්නට පිටින් තමයි ඔහු පන්දුවෙන් පවත්වා ගන්නේ. හොඳ ආරම්භක පන්දු දෙකක් තිබුණා මොහුගේ මේ පන්දු වාරය තුලදී. පිටත දෝලනයේ මොහු හොඳින් පවත්වා ගත්තා. සාමාන්‍ය පිටත දෝලනය නේද ඇතුළත දෝලනය. දෙවන පන්දුවාරයේ අවසන් පන්දුව ක්‍රියාත්මක කිරීම සඳහා නිකිල් ශාශ්මික පැමිණෙන්නේ. එවර ඉතාමත් හොඳ පන්දුවක්. ඉතාමත් හොඳින් පන්දුවාරය ක්‍රියාත්මක කරා. ඉතාමත් හොඳ පන්දුවාරයක්. ලකුණු 9යි පන්දුවාර දෙකක් අවසන් තර්ස්ටන් විද්‍යාලය. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි
ජීවිතයම මිහිරයි Maliban lemon puff puff lemon puff Maliban lemon puff Maliban lemon puff chill when lemon කාසිවාසිය ජයග්‍රහණය කර මුලින්ම පන්දුවට පහර දෙන තර්ස්ටන් විද්‍යාලයේ පන්දු වර දෙකක් අවසානයේදී ලකුණු 9ක් මෙවනට ලබාගෙන සිටිනවා. මාත්සන් එකතු වෙනවා නයින්ද නානක්කාර සුබදසරක් නයින්ද. ලක්ෂිසි කාසියේ වාසිය ජයග්‍රහණය කරමින් තර්ස්ටන් නායකයා තීරණය කරනවා ප්‍රථමයෙන් පන්දුවට පහර දෙන්නට. ඔහු තරගයේ ආරම්භයේදී සඳහන් කර සිටිනවා 4 වෙනි ඉනිමේදී තනතිල්ල ටිකක් දඟ කැවෙන ස්වභාවයකින් යුතුව දක්නට ලැබෙයි කියලා. ඒ තීරණයත් එක්ක ඔහු ප්‍රථමයෙන් පන්දුවට පහර දෙන්නට තීරණය කරනවා. මෙතන ගිය මාසෙදී පැවතුණු 58 වන මහා ක්‍රීඩා තරගයේදී මුලින් පන්දුවට පහර දී ඉසිපත් විද්‍යාලයේ ලකුණු 330ක් පමණ ලබා ගත්තා. ප්‍රථම වෙනුවෙන් තෙවන දික්කල්ල ගණන් ශතකයක් ලබා ගත්තා. ඉතින් මම හිතන්නේ එයාත් අනිවාර්යයෙන්ම උන්ගේ මනසේ ඇති මුලින් පන්දුවට පහර දීමෙන් අඳුර ඔය වගේ ලකුණු සංඛ්‍යාවක් ලබා ගැනීමට රන්දුනු සහ නිකිල් මම හිතන්නේ තාම හොඳින් පන්දු යවුවා පසුගිය මහා ක්‍රීඩා තරගයේදී මුල් නිමේදී වැඩි වාසිය ඉසිපත්නේට ළඟා කර දීමට තාම හොඳින් පන්දු යවන්නන් දෙදෙනා. ජූනි මාසයේ 12 වෙනිදා සහ 13 වෙනිදා දවස් දෙකේ තමයි ඒ තරගය පැවැත්වෙන්නේ. 332ක් ලකුණු ලබා ගන්නවා කඩලු 7කට ඉසිපතන කණ්ඩායම. ලක්ෂිසි මේ තරගයේ මේ ඉනිම තමයි තර්ස්ටන් ඉසිපතන ඉතිහාසයේ කණ්ඩායමක් රැස් කරගනු ලැබූ වැඩිම ලකුණු සංඛ්‍යාව වාර්තා වුණු ඉනිම විදිහට සටහන් වෙන්නේ. තෙවිඳු දික්කැල්ල අගනා ශතකයක් ලබා ගන්නවා ලකුණු 87ක් කවිඳු ලබා ගන්නවා මෙම තරගයේදී. ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම තර්ස්ටන් විද්‍යාලයේ බලාපොරොත්තු වුණාට වඩා ඉහළ දක්ෂතාවයක් පෙන්වුම් කරා. හොඳයි මේ අවස්ථාවකදී තරගයේ වාසිය වැඩි උදව් අනිවාර්යයෙන්ම තිබුණේ ඉසිපතන විද්‍යාලයට. මේ අවස්ථාවේදී තරගයේ ජයග්‍රහණය කිරීමට පවා යම්කිසි අවස්ථාවක් ඒ විදිහට තිබුණා ඉසිපතන විද්‍යාලයට. නමුත් තාම හොඳින් පන්දුවට පහර දුන්නා. මම හිතන්නේ අත්‍යනුක දේවප්‍රිය අගනායිනම් දෙයක් ක්‍රීඩා කරා මාක්‍රේ තරගයේදී තර්ස්ටන් විදුහල වෙනුවෙන්. ලක්ෂිසි ඔබට මතක ඇති මේ තර්ස්ටන් ඉනිම ලකුණු 14කට කඩලු 5ක් වගේ ඉතාමත් අසරණ තත්වයක තිබ්බා පෙර තරගයේදී. ඊට පස්සේ ප්‍රථම ඉනිම ලකුණු 108කට සියලු දෙනා දැවී යනවා. දෙවන ඉනිම ලකුණු 199කට කඩලු 5ක් තියෙද්දි තරගාවය අවසන් කරන්න සිද්ධ වෙනවා. මේ විදිහට තමයි ප්‍රථම තරගය අවසන් වෙන්නේ. 2021 වර්ෂයේ තරගය තමයි මේ විදිහට ක්‍රියාත්මක වුණේ. නායකත්වයේ තර්ස්ටන් කණ්ඩායම වෙනුවෙන් රනිෂ් සිල්වාත්, එතකොට ඉසිපතන කණ්ඩායම වෙනුවෙන් තෙවිඳු දික්කැල්ලක් තමයි මේ තරගයේදී නායකත්වය දරන්නේ. මම දැන් තරගයේදී අපි කතා කරමු ඊළඟ පන්දුවාරයේදී 93 වෙනි පන්දුවාරේ නිමාටපත් වෙනවා තර්ස්ටන් විද්‍යාලයේ ලකුණු 9යි කිසිදු නොදෙවි. නම්වන සහෝදරින්ගේ මහා ක්‍රීඩා සංග්‍රාමය නලින්ද තර්ස්ටන් විද්‍යාලයේ ඉදිරියෙන් සිටින්නේ තරඟ 6ක් ජයග්‍රහණය කර ඉසිපතන විද්‍යාලයේ තරඟ 4ක් ජයග්‍රහණය කර තිබෙනවා මේ වන විට. අවසාන අටාව ජයග්‍රහණය කළේ තර්ස්ටන් විද්‍යාලය 2019 වසරේදී සඳරු ඩයස්ගේ නායකත්වයට තමයි තර්ස්ටන් විද්‍යාලය මේ විදිහට එම තරඟ ජයග්‍රහණය කරන්නේ. දැන් පන්දු යවන්න පැමිණ තිබෙනවා ලක්ෂිසි නිකිල් ශාස්මික. ඉතාමත් හොඳ පන්දුවාර කිහිපයක් යොමු කරන්නට ඔහුට හැකියාව ලැබුණා තරගයේ ආරම්භයේ පටන්.
අපි සඳහන් කරා මින් පෙර පැවැත් තරගයේදී තාම හොඳින් පන්දු ක්‍රීඩකයා අවාසනාවකට දෙවන ඉනිමේදී පන්දු වාර 3ක් පමණ ඒකට ක්‍රියාත්මක කිරීමට අවස්ථාව ලැබුණේ ආබාධයකට ලක් වුණා. මම හිතන්නේ ඊටමත්ම බලපෑවා ඉසිපත්න විද්‍යාලයේ අවස්ථාවට එම තරගයේ තිබුණු කඩු රකින්න නැත්තමත් හොඳින් පන්දුව රැකගත්ත අයවර. පසිදු තාමත් ලකුණු ලබා ගැනීම ආරම්භ කර නැහැ. අද දවසේ ඉසිපතන කණ්ඩායම වෙනුවෙන් නායක තිනුල ලියනගේ තමයි කඩුල්ල රැකීමේ කාර්යයේ නිරත වෙන්නේ. මීළඟ පන්දුව. එවර පන්දුව ස්ථානගත කිරීම සාර්ථක නැහැ. ලකුණක් ලබා ගන්නට හැකියාවක් නැහැ එවර. ලකුණු 9යි තර්ස්ටන් ඉනිම. පසින්දු තාමත් ලකුණු ලබාගෙන නැහැ. පන්දු 9කට මුහුණ දී තරින්දු තමයි තර්ස්ටන් ඉනිමේ මේ වෙන තුරු එකතු වුණු සියලුම ලකුණු ලබාගෙන තිබෙන්නේ Tamanගේ පිටෙන්. පන්දු 18කදී ලකුණු 9ක්. විද්‍යාමාවත අන්තයෙන් තමයි නිකිල් මේ මොහොතේදී පන්දු යමින් සිටින්නේ. ඊළඟ පන්දු යොමු කරන්නට සෝදානම් ස්ලිප් ක්‍රීඩකයන් තිදෙනෙක් සමගින් ආරක්ෂාකාරී පහරක් එක් ලකුණක් සඳහා අවස්ථාවක් ඉවර ලබා ගන්නවා. ලකුණු 10යි තර්ස්ටන් ඉනිම. පසින්දු ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා ඒක ලකුණත් සමග. තන්නේ අන්තක් දුරට හොඳ ආරම්භයක් මේ වනතෙක් තර්ස්ටන් විද්‍යාලය ලබාගෙන තිබෙනවා. දන්නවා නලින්ද SSC ක්‍රීඩාංගණයේ පළවෙනි පැය කියන්නේ තාමත්ම සිගුරු පැයක් ගොඩක් දුරකට පිටිකරුවන්ට මේ පැයේදී අවස්ථාවක් ලැබුණොත් පසින්දු සහ තරිඳුට ආරක්ෂාකාරීව පන්දුවට පහර දෙන්න තාම හොඳ ලකුණු සංඛ්‍යාවකට යෑමේ අවස්ථාව තිබෙනවා. ඕලක්සිසි ඔබ සඳහන් කර ආකාරයෙන්ම මේ 58 වන තර්ස්ටන් ඉසිපතන මෙම සහෝදරත්වයේ සංග්‍රාමයේ කාසිය වාසිය ජයග්‍රහණය කරන්නේ තර්ස්ටන් නායකයා. ඔහු තීරණය කරනවා එවර ප්‍රථමයෙන් පන්දු යොමු කරන්නට. ඔහු එතනදී සඳහන් කරනවා ඔවුන්ගේ වේග පන්දු යවන්නන් භාවිත කරමින් පළමු පැය සහ දෙක තුලදී වැඩි කඩළු සංඛ්‍යාවක් ලබා ගන්නට ඔවුන් උත්සාහ කරන බවට නිපුන් තමයි පන්දු යැවීම බාරගන්නේ. ඔහු සාර්ථක පන්දු යැවීමක් යොමු කරනවා. නමුත් මුලදී ලබාගත් රිද්මය අවස්ථානයේ වෙනතුරු පවත්වා ගන්නට තර්ස්ටන් පන්දු යවන්නන්ට එවර හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ අවස්ථාවෙන් තමයි ලකුණු 332ක දැවැන්ත ලකුණු පුරා නිර්මාණය වෙන්නේ. විශිෂ්ට පහරක් අවස්ථාවේදී පසඳුගෙන් තාමත් මානර්ගයි. ඉතාම හොඳින් ස්ථානගත කරා පන්දු රකින්නාගේ පිසට ඉහළින් පසිඳු ඒ අවස්ථාවේදී වේගවත් පහරකින් ලකුණු 4 ලකුණු 14යි තර්ස්ටන් ඉනිම මේ මොහොතේදී පසිඳුටයි එම ලකුණු 4 එකතු වන්නේ. නිකිල් ටෙල්ලු ප්‍රථම 4 පහර ලෙසින් හඳුන්වා දිය හැකි. ලක්ෂිසි ඔබට මොකද හිතෙන්නේ දැන් මේ මාසයක් වගේ කාලයක් ඇතුළත මහා ක්‍රිකට් තරඟ දෙකකට මුහුණ දෙන්න තර්ස්ටන් ඉසිපතන කණ්ඩායම් දෙකට අවස්ථාව හදාගන්න වෙනවා. එතකොට කණ්ඩායම් දෙකේ ක්‍රීඩකින්ගේ ලොකු වෙනස්කම් කිහිපයක්ම සිද්ධ වෙනවා. තර්ස්ටන් ඉසිපතන කණ්ඩායම් දෙක වෙනුවෙන්ම මෙම තරඟයේදී ක්‍රීඩකයන් තිදෙනා බැගින් දෙබු වෙනවා. මේ ගැන මොකද හිතන්නේ? මම හිතන්නේ කණ්ඩායම් දෙකට කණ්ඩායම් දෙක ගැන මම හිතන්නේ තාම හොඳ දැන ගැනීමක් තියෙයි. රන්දුණු ඔහුගේ තුන්වන පන්දුවාරය ක්‍රියාත්මක කිරීම. ඔනන්ද ඔබ කතා කරගෙන හිටිය මේ මාසයක් ඇතුළත මහා ක්‍රිකට් තරඟ දෙකක් ක්‍රීඩා කිරීම ගැන. ඉතින් හිතන්නේ ඊටාම හොඳින් කණ්ඩායම් දෙකට කණ්ඩායම් දෙක ගැන තනේ දැන ගැනීමේ අවස්ථාව ලැබෙනවා මේ විදිහට තරඟ දෙකක් ක්‍රීඩා කිරීමේ. අගම කතා කරා කණ්ඩායම් වෙනස් වීම ගැන.
අපි දන්නවා ඉස්පන්දු විද්‍යාලයේ නායක තෙවෙන් දික්කල්ල මේ තරඟේ ක්‍රීඩා කරන්නේ නැහැ. තර්ස්ටන් විද්‍යාලයේ නායක රනේෂ් සිල්වා මේ තරඟේ ක්‍රීඩා කරන්නේ නැහැ. ඉතින් මට හිතෙනවා හොඳ අභියෝගයක් මේ විදිහට කණ්ඩායම වෙනස් කරමින් එකම කණ්ඩායම සමග ක්‍රීඩා කරන්නට අවස්ථාව ලැබීම. තනේ අවසානයේදී කියන්න ඕනේ මේ කණ්ඩායම දෙකටම කියන්නේ වසර දෙකේම කණ්ඩායම් දෙකට මේ විදිහට මහා ක්‍රීඩා තරඟේ ක්‍රීඩා කරන්න ලැබිය මං හිතන්නේ තාම භාගයක් මේ වගේ අවස්ථාවක. අනිවාර්යයෙන්ම ඒ කියන්නේ ලක්ෂිසි මේ තරඟයේදී අපි දැක්කක් පෙර තරඟයේදී තර්ස්ටන් විද්‍යාලය සහ ඉසිපතන විද්‍යාලයේ නායකයින් දෙපළම ලකුණු 10 ඉක්මවලා ලබාගෙන ඉඳපු ක්‍රීඩකයන් දෙපළ. ඔවුන් දෙදෙනා නැතුව තමයි තර්ස්ටන් ඉසිපතන කණ්ඩායම් දෙකටම මෙම තරඟයට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම තෙවින් දික්කල්ල අන්තර් සමාජ ක්‍රීඩා තරඟාවලිය ක්‍රීඩා කරලා අවුරුදු 20 පහළ තරඟාවලිය ක්‍රීඩා කරලා තාම හොඳින් ලකුණු 4 හිටියේ. රාගම ක්‍රිකට් සමාජයට ඔහු ක්‍රීඩා කරනවා. අපි හොඳින්ම දුටු අහුල ශතකය ලබා ගැනීමත් සමග මහා ක්‍රීඩා තරඟයේදී රන්දුන මේ මොහොතේදී පන්දු යොමු කරමින් සිටිනවා. ඔහුගේ තෙවන පන්දු වාරය ක්‍රියාත්මක වන්නේ ලකුණු 6ක් කඩුල්ලක් නොමැතිව ඔහු යොමු කරමින් සිටිනවා. මේ මොහොතේදී ලකුණු 14යි තර්ස්ටන් ලකුණු පුවරුව. ආරක්ෂාකාරී පහරක් ලකුණක් නැහැ වර. නලින්ද ඉසිපත්තු විද්‍යාලය මහා ක්‍රීඩා තරගයේ අවසාන වලට ජයග්‍රහණය කර තිබෙන්නේ 1999 වසරේ. කියන්නේ වසර 23කට පෙර. ඉතින් අනිවාර්යයෙන්ම ඉසිපත්තු විද්‍යාල ක්‍රීඩකයන්ගේ මනසේ ඒ ඇති. තනේ දශක දෙකකට වැඩි කාලයක් මේ විදිහට මහා ක්‍රීඩා තරගයේ ජයග්‍රහණය කරන්නට නොහැකි වීම ගැන අපි දුටුවා පසුගිය දිනකදී නාලන්ද විද්‍යාලයේ වසර 69කට පසුව ජයග්‍රහණය කරා. ඔව් ඒ අනුව තවත් 4 පහරක් ඉතාම හොඳ ඩ්‍රයිව් කිරීමක් ඒ අවස්ථාවේදී තරිඳු තාම හොඳ ආරම්භයක් මේ ප්‍රථම දිනේදී ලබා ගන්න සිටිනවා. තර්ස්ටන් විද්‍යාලයට මම හිතන්නේ ඒ ඉතාමත් හොඳ දෙයක් මේ තරගයේ ඉදිරිය සඳහා. සාර්ථක ආරම්භයක් පසින්දු සමගින් තරිඳු මේ මොහොතේදී තර්ස්ටන් නිර්ම වෙනුවෙන් ලබා දෙනවා ලකුණු 18යි. පස්වන පන්දු වාරයේ අවසන් පන්දුවයි ක්‍රියාත්මක කරන්නට නියමිතව තිබෙන්නේ. ලක්ෂිසි ඔබ සඳහන් කර ආකාරයෙන්ම මේ දශක දෙකකට අධික කාලයකින් ඉසිපතන කණ්ඩායම මහා ක්‍රිකට් තරගයක් ජයග්‍රහණය කළා නැහැ. අපි හිතනවා මෙම තරගය ඉතාමත් උණුසුම් තරගයක් වෙයි තර්ස්ටන් ඉසිපතන කණ්ඩායම් දෙකටම ජයග්‍රහණය වෙනුවෙන්. මොකද තරග 47ක් යනුව පස්වෙනි පන්දුවාරේ නිමාවට පත් වෙනවා. තර්ස්ටන් විද්‍යාලයේ ලකුණු 18යි කිසිවෙකු නොදෙයි. Welcome to the universe of the Raz. Whatever you want, whatever you need, all you can imagine is on your feet. When miles are abridged, happiness is unlocked. Discover your Raz. තර්ස්ටන් විද්‍යාලය කාසිවාසය දිනා ගැනීම අන්තර්ව ගත් තීරණය දේවන තෙක් සාර්ථකයි. පසින්දු නොදී ලකුණු 4කුත් තරු නොදී ලකුණු 14කුත් ලබාගෙන සිටිනවා. නිකිල් පන්දු 2යි ලකුණු 6ක් ලබා දී තිබෙනවා මේ වන විට. ලිමක් කරනවා. මං හිතන්නේ පිනිසුරුගෙන් කිසිම සංඥාවක් නැහැ. හොඳ පන්දුවක් පන්දුවාරය ආරම්භ කිරීම නිකිල්ගෙන්. ලක්ෂිසි ගෙවී ගිය තරඟ වාර්ගය පිළිබඳව කතා කරොත් තර්ස්ටන් විද්‍යාලයේ මේ නායකයා මෙවර බවන්ත ජයසිංහ ඉතාමත් ඉහළ දක්ෂතා අතර ඉන්න ක්‍රීඩකෙක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන් කමක් තියෙනවා. ඔහු රාජකීය කණ්ඩායමට එරෙහිව සහ තවත් කණ්ඩායම් රසකට එරෙහිව ඉතාමත් හොඳින් ඉනිම් දියත් කරන්නට සමත්කම් දක්වනවා මේ 2022 තරඟ වාරයේදී. ඒ වාර ප්‍රබල ඉල්ලීමක් වේනිස්තුරුවරයා තීරණය කරනවා පිතිකරු දැවී ගිය පිතිකරුවෙකු ලෙසට. ඒ සමගින් තර්ස්ටන් ඉනිමේ ප්‍රථම කඩුල්ල දැවියනවා මේ මොහොතේදී. ඔව් නිකිල් තාමත් හොඳ ආරම්භයක් ලබා ගන්නවා මේ ප්‍රථම දිනේදී. දැක්කම නිමින් පෙර පන්දුවාරවලදී තාම හොඳින්
අදාළ ස්ථානයට පන්දු යමින් සිටියා නිකිල් යනුව මේ අර ඔහු සාර්ථක වෙනවා ප්‍රථම කඩුල්ල දවා ගන්නවා ඉසිපතන විද්‍යාලය වෙනුවෙන් නිකිල්. නැවතත් ඒ පුනරූපණය මම හිතන්නේ විනිසුන්ට කිසිම ගැටලුවක් තිබුණේ නැහැ. එම තීරණය ලබා දීම නලින්ද අනුව පසින්දු දැවි යනවා ලකුණු 4ක් ලබාගෙන සිටියේදී ටර්සන් විද්‍යාලය ලකුණු 18යි එක් කඩුල්ලක් දැවි. Melbourne lemon pie ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Melbourne lemon pie lemon pie Melbourne lemon pie හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Melbourne lemon pie lemon pie Melbourne lemon pie Melbourne lemon pie chill when lemon හයවැනි පන්දුවාරයේදී ප්‍රථම කඩුල්ල ඇවී ගියා ටර්සන් විද්‍යාලයේ ලකුණු 18 එක් කඩුල්ලක් දැවි. උෂාන් ඉමේෂ නාමක පිටිකරුවා අංක 3 ස්ථානයේ ටර්සන් විද්‍යාලය වෙනුවෙන් ඔහුගේ මංගල මහා ක්‍රීඩාංගයේ ක්‍රීඩා කරන්න නලින්ද. ඔව් ලක්ෂිසි අපි හිතනවා මෙම කඩුල්ල ටර්ස්ටන් විද්‍යාලයේ ඉනිම ශක්තිමත් කරන්න ඉතාමත් වැදගත් කඩුල්ලක් කියලා. ප්‍රථම තරගය වුණත් මංගල තරගය වුණත් උෂා නිමේෂ්ට ඉතාමත් ඉහළ වගකීමක් මෙම තරගයේදී දැන් පෙරලා තියෙනවා. පන්දුවාර 6ක් ඉක්මෙන්නට මත්ෙන් ප්‍රථම කඩුල්ල ලැබී ගිහිලා තියෙන මොහොතක තමයි ඔහුට සිද්ධ වෙන්නේ කඩුල්ලට පිවිසෙන්න. බලමු උෂාන්ට මේ ලැබී තියෙන වගකීමෙන් ඔහු සාර්ථක වීමට හැකියාවක් ලැබෙයිද කියලා ඔහුගේ ප්‍රථම මහා ක්‍රීඩා තරගයේම තනිතාම හොඳ අවස්ථාවක් මේ ඔහුට. ආරක්ෂාකාරී පාරක් අනුගමනය කරන ප්‍රථම පන්දුවේදී උෂාන් මෙමින් පෙර කඩුල්ල තාම හොඳ පන්දුවක් පිටිකරුවා තුලට පැමිණෙන්නේ පන්දුව නිකිල්ගෙන් කිසිදු අවස්ථාවක් නැහැ එහිදී පසින්දුට. ලක්ෂිසි අපිට මේ කඩුල්ල දිහා බලද්දී තේරෙනවා අපි කියනවා සාමාන්‍යයෙන් කතා කරද්දී පිටිකරුවව සෙට් කරනවා කියලා විකට් එකට. එහෙම අවස්ථාවක් කියලා අපිට හිතන්නත් පුළුවන් නේද ඒක? මොකදන්නේ මේ පිටිකරුවා උගුලකට අසු කර ගන්න අවස්ථාවක් මම හිතන්නේ තාම හොඳ. තනේ මින් පෙර පන්දුවාර දෙකේදීම ඌ එයාට මම දන්න කියන මේ සෙටප් එක දාගෙන ගියා නිකිල්. ඒදී ඌ සාර්ථක වුණා. ෆයිනල් එකකින් ඉවර පන්දුව පතිතවන්න. නිකිල් තරමක් ඉපිලීමක් සහිත පන්දු බොහොමයක් වෙලාවල් වලට යොමු කරන්නට උත්සාහ දරනවා. ඒ පිළිබඳව ඉතාමත් හොඳ අවබෝධයකින් යුතුව ඉසිපතන කණ්ඩායමේ නායකයා කඩුල් රකින්න බවකුත් අපිට පෙනෙන්න තිබෙනවා. ඒ වගේම ආරම්භක පන්දුවන් දෙදෙනාගෙන් වැඩි වේගයකින් පන්දුවන් ක්‍රීඩකයෙක් නිකිල්. දැන් අඳුණු මොහුට වඩා ස්ථානයට පන්දු යැවීමේ ක්‍රීඩකයෙක් මොහු වේගය ඇති ක්‍රීඩකයෙක් නිකිල්. ඔය අනුව ප්‍රථම ලකුණ ලබා ගන්නවා උෂාන්. ගේ මංගල මහා ක්‍රීඩා තරගයේ ප්‍රථම ලකුණ. ස්ලිප් ක්‍රීඩකයන් තිදෙනෙක් සහ එක් ගලි ක්‍රීඩකෙක් සමගින් නිකිල් මීළඟ පන්දු යොමු කරන්නට දැන් සූදානමින් සිටිනවා. ලකුණු 19 කඩුළු 1යි තර්ස්ටන් ඉනිමු. කේටි පන්දුවක් යොමු කරනවා එවර ලකුණක් ලබා ගන්නට හැකියාවක් නැහැ. පන්දුවාරයේ නිමයි. පන්දුර 6යි ලකුණු 19යි කඩුළු 1යි. We live in a world that's rapid and demanding. We live in a community that values trust and reliability. So what if speed and convenience had a new makeover?
Introducing the new Quickie.lk, Sri Lanka's favorite online marketplace. Quickie.lk, convenience delivered. ලකුණු 19 පන්දු අර 6ක් අවසානයේදී තරිඳු තාම හොඳ ආරම්භයක් ලබාගෙන සිටිනවා. පන්දු 25කදී ලකුණු 14ක් ලබාගෙන සිටිනවා. නවක පන්දු යවන්නෙක්ව කැඳවා තිබෙනවා ලක්ෂිතී මෙවර කෙවින් සැමුවෙල් තමයි වමතින් වේග පන්දු යවන ක්‍රීඩකයා කැඳවා තිබෙනවා 7 වන පන්දු ආරය යොමු කරන්නට. පන්දු යීමේ වෙනසක් සිදු කර තිබෙන බව තාම පෙනී නැතිවෙන්නේ. ලක්ෂිතී අපි දකින්න දෙයක් තමයි මේ නිකිල් එතකොට මේ කෙවින් වගේ ක්‍රීඩකයෝ තරමක් උසින් වැඩි ක්‍රීඩකයෝ. තරම් හොඳ ආරම්භයක් නෙමෙයි කෙවින් සැමුවල්ගේ මේ අවස්ථාවේදී. තන්නේ හුව එල්ලය නිසියාකාරව ගත යුතුයි ඔහුගේ මේ ප්‍රථම පන්දු ආරයේදී. හොඳින් පන්දුව රැක ගන්නට ඉසිපතන කණ්ඩායමේ නායකයා කළුරු රකින්න ක්‍රීඩකයා ඒවර සමත්කම් දක්වනවා. ප්‍රථම පන්දු ආරය නිකිල් සමගින් යොමු කරනු ලබනවා. අනිත් පන්දු යවන්න ඔහු තරමක් ප්‍රහාරයට ලක්ුණු නිසාවෙන් කෙවින් සැමුවෙල් මෙවර පන්දු යවන්නට කැඳවා විය හැකි. ඊළඟ පන්දුව රන්දුනට පන්දු වල 3ක් පමණයි ලැබෙන්නේ නව පන්දුවෙන්. ලකුණු 11ක් ලබා දුන්නා. තරිඳු එල්ල කරනු ලැබූ විශිෂ්ට පහරවල් කිහිපයක් නිසාවෙන් රන්දුනුගේ පන්දුවාර කිහිපයේදී වැඩි ලකුණු සංඛ්‍යාවක් තර්ස්ටන් ඉනිමට එකතු කරගන්නට උන්ට හැකියාවක් ලැබුණා. ඒ නිසාවෙන් මේ මොහොතේදී කෙවින් සැමුවෙල් පන්දු යවීම සඳහා කැඳවා තිබෙන්නේ. කෙවින් සැමුවල් පසුගිය මහකුරේ තරගයේ ක්‍රීඩා කරේ නැහැ. ඉතින් මේ ඔහුට තාම හොඳ අවස්ථාවක්. ආමත් එල්ලේ නිසියාකාරව ලබා ගැනීමට හැකියාවක් නැහැ කෙවින්ට. පන්දු තුනම අන්නේ නිසිල්ලයකට ඔහුට යැවීමට නොහැකි වුණා. ලක්ෂිතී අපිට පේනවා මේ ඉතාමත් ආක්‍රමණශීලී විදිහට පිටිකරුවාට ආක්‍රමණය එල්ල කරන බවක් පීඩනය එල්ල කරන බවක් පෙන්වන්න තිබෙනවා. යාර්ති හැසීමාවෙන් පිට ක්‍රීඩකින් දෙදෙනෙක් පමණයි රඳවා තිබෙන්නේ. මොන අනිවාර්යයෙන්ම නා පන්දු වෙන්න පුළුවන් තරම් කඩු ලබා ගැනීම තමයි ඉසිපතන කර යුත්තේ මේ අවස්ථාවේදී. උෂාන් නවක පිටිකරුවා 1 ලකුණයි මේ වන විටදී. ඉතාමත් හොඳ පන්දුවක්. ලක්ෂිතී අපිට පේන්නට තිබෙනවා පන්දුවෙන් පන්දුව ඉසිපතන කණ්ඩායමේ ක්‍රීඩකයින් පන්දු යවන්නට උපදෙස් ලබා දෙමින් ඉතාමත් හොඳින් කණ්ඩායම් සහයෝගයකින් යුතුව මේ තරගයේ ජයග්‍රහණය කිරීමේ බලාපොරොත්තු ඇතිවම කටයුතු කරන ආකාරය මේ තත්වය තරගයේ අවසානයේ වෙනතෙක්ම තිබීම අනිවාර්යෙන් වැදගත් වෙනවා. අනිවාර්යයෙන්ම නයින් දොතගාව තාම හොඳ පන්දුවක් අවස්ථාවේදී කෙවින්ගෙන් පන්දුවාරේ පස්වන පන්දුවේදී නිසියාකාරව ඔහුගේ එල්ලේ ලබා ගන්නවා උෂාන්. තාම ආසන්න අවස්ථාවක්. ප්‍රථම පන්දු කිහිපයේදී කෙවින්ට තමන්ගේ නිවැරදි එල්ලය ලබා ගන්නට හැකියාවක් ලැබුණ නැහැ. නමුත් දැන් ඔහු සමත්කම් දක්වා තිබෙනවා නිවැරදි එල්ලය වෙත පන්දුව යොමු කරන්නට. 7 වන පන්දුවේ අවසන් පන්දුව ආරක්ෂාකාරී පහරක්. පන්දුව 7යි ලකුණු 19යි කඩලු 1යි. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. You can color it your way. The plain ceiling, Rhino. The roofing's Rhino. The ceiling's Rhino.
Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust. Now in a new formula. Rhino roofing and ceiling sheets. I know. Rhino. නලින්ද ඒසිපත්න විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය අතර 59 වන සහෝදරයන්ගේ මහාක්‍රිකට් තරගය ඔබට නැරඹිය හැකි www.papare.com ඔබගේ වෙබ් අඩවියෙන් ඒ වගේම ඩයලොග් TV භාවිත කරන්න නම් ඔබට නාලිකා අංක 140 මේ තරගය නැරඹිය හැකි. ඒ වගේම ඔබ ජංගම දුරකථනයෙන් මේ තරගය නැරඹීමට අවශ්‍ය කෙනෙක් නම් ඩයලොග් view app එකෙන් ඔබට පුළුවන් මේ තරගය නැරඹීමට. අටවන පන්දුවාරය යොමු කරන්නට නිකිල් සෝදානම්. ඒ වර වේගවත් පන්දුවක් එල්ලීම සාර්ථකයි. පිටිකරුවා දැවි යනවා. ඒ වර නිකිල්ට දෙවන කඩුල්ලත් හිමි වෙනවා. හිතවත්නි තරිඳු ලකුණු 14ක් ලබා තිබියදී දැවි යනවා. ලකුණු 19යි කඩුළු 2යි තර්ස්ටන් එනිම මේවර. නොමතන් නිකිල් නැවත වරක් මින් පෙර පැවැත් තරගයේ වගේ මිතාම හොඳින් පන්දු යමින් සිටිනවා. මෙතන අපි කියනවා මතන්නේ තනිකරම වැරදි ලයින් එකේ තමයි ඔහුගේ පහර එල්ල කිරීමට සරසුනේ තරුඳුවේ අවස්ථාවේදී කෙලින්ම ඔහුගේ පාදයේ වැදින පන්දුවට පිනිසුරුට නැවත වරක් කිසිදු පැකිලීමක් කිරීමට අවශ්‍ය නැහැ. ඒ තීරණය ලබා දීමට තරිඳු හර්ෂණ දැවි යනවා ලකුණු 14කට තර්ස්ටන් විද්‍යාලය ලකුණු 19 කඩලු 2ක් දැවි. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon විහස් තෙව්මික ඊළඟ පිතිකරුවා තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන් අංක 4 පිතිකරුවා යනු ආරම්භක පිතිකරුවන් දෙදෙනා මේ වන විට දැවි ගොස් අවසන් තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන් විහස් තෙව්මික තරඟවාරයේදී තරඟ 6ක් ක්‍රීඩා කර තිබෙනවා. ලකුණු 89යි 11.13ක සාමාන්‍යයක්. හොඳම ලකුණු සංඛ්‍යාව ලකුණු 39. තාමත් 16 හැවිරිදි ක්‍රීඩකයෙක්. තන්නේ ඉදිරි වසරවලදී අනිවාර්යයෙන්ම අපිට දකින්න ලැබෙවි ඔහුව. තව වසර ගණනාවක් ඔහුට හැකියාව තිබෙනවා තර්ස්ටන් කණ්ඩායමෙන් ක්‍රීඩා කරන්නට. ඒ වාර නැවතත් ඉතාමත් හොඳ පන්දුවක්. නිකිල් ඉතාමත් හොඳ එල්ල එක පන්දු යොමු කරමින් තිබෙන බවක් අපිට පෙනෙන්න තිබෙනවා ලක්සිසි. ඔහු මෙම තනතිල්ලේ තිබෙන තනකොළ සහිත ස්වභාවය ඉතාමත් හොඳින් භාවිතා කරමින් හොඳ ඉපිලීමක් සහිතව දෝලනයක් සහිතව වේගවත් පන්දු යොමු කරමින් තිබෙන බවක් තමයි පෙනෙන්න තිබෙන්නේ. මොකදන්නේ තනතිල්ලේ ඇති වාසිය ඉතාමත්ම හොඳින් ඔබ පැවසු ආකාරයටම භාවිතා කරනවා නිකිල්. මම කලින්ම කිව්වා මින් පෙර තරගයේදී තාම හොඳින් පන්දු යවුවා මේ අවස්ථාවේදී නිකිල් නව පන්දුවෙන්. ඉතින් නැවත වරක් ඔහු ඔහුගේ රාජකාරිය අකුරටම ඉටු කරමින් සිටිනවා ඉසිපතන විද්‍යාලය වෙනුවෙන්. ලක්ෂිසි අපිට පෙනෙන්නට තිබෙනවා මේ එක ලකුණු ලබා ගැනීම නවත්තන්නට බොහොමයක් හොඳින් පන්දු පිටිය සකසලා තිබෙන ආකාරය. ඒ තුලින් තර්ස්ටන් පිතිකරුවන්ට අභියෝගයක් එල්ල කරන්නට තර්ස්ටන් ඉසිපතන නායකත්වය සහ පන්දුරක් ඉන්නන් උත්සාහ කරන බවක් පෙනෙන්නට තිබෙනවා. මම තාම හොඳ තීරණයක් ඉසිපතන විද්‍යාලයේ නායකයාගෙන් මොකද මම හිතන්නේ ලකුණු ලබා ගැනීමට අවශ්‍ය නම් අතරේ පහරවල් වලට යෑමට ගොඩක් දුරට අවශ්‍යයි මේ අවස්ථාවේ තර්ස්ටන් විද්‍යාලයේ එක ලකුණු දෙක මේ අවස්ථාවේ තාම හොඳින් නවත්තමින් සිටිනවා ඉසිපතන විද්‍යාලයේ. ඉතින් මේ මං හිතන්නේ දිගටම කරගෙන යා යුතුයි අනිවාර්යෙන්ම. කඩලු දැවි ගොස් මං හිතන්නේ තාම ලොකු පීඩනකින් සිටින්නේ නායක පිතිකරුවන් දෙදෙනෙක් සමග තර්ස්ටන් විද්‍යාලය. නිකිල් මේ මොහොතේදී විද්‍යාමාවතන්තෙන් තමයි පන්දුව යොමු කරමින් සිටින්නේ. අනේ කඩලු දෙකක් දැවි ගියට ප්‍රම්තක ගන්නට බෑ නලින්ද බවන්ත ජයසිංහ නායකයා. මම හිතන්නේ අවසන් වලට ජයග්‍රහණය කර මහක්‍රීඩ තරගයේ තාම හොඳින් දක්ෂතාව දැක්වූ ක්‍රීඩකයෙක්. තාම හොඳ තුන්විලියව ක්‍රීඩකයෙක්. ඒ වගේම තනුක දේවප්‍රිය තනේ මේ පිතිකරුවන් දෙදෙනා තාමත් සිටිනවා. ඉතින් ඉසිපතන විද්‍යාලයට කොහෙත්ම හැකියාවක් නැහැ මේ පීඩනය එල්ල කිරීම නැවැත්වීමට මොන අවස්ථාවේදීවත්.
ඕලක්ෂිසි ඔබ සඳහන් කර ආකාරයෙන්ම 2020 වර්ෂයේදී බවන්ත ජයසිංහ ලකුණු 137ක දැවැන්ත ඉනිමක් නිර්මාණය කරන්නට ක්‍රීඩා කරන්නට සමත්කම් දක්වනවා. බවන්ත ජයසිංහ සම්බන්ධයෙන් සඳහන් කළ යුතුයි ඔහුගේ වැඩිමහල් සොහොයුරා තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමට කලක් ක්‍රීඩා කළ ක්‍රීඩකයෙක්, පසුව නාලන්දා විද්‍යාලයට ක්‍රීඩා කරා. ඒ වගේම ඔහුගේ පියා ක්‍රිකට් පුහුණුකරුවෙක් විදිහට කටයුතු කරනවා. ඉතින් ක්‍රිකට් වලට බොහොම ලැබි සම්බන්ධ පවුලකින් තමයි ඔහු මේ ක්‍රිකට් ක්‍රීඩාවට අවතීර්ණ වෙලා සිටින්නේ. ආක්‍රමණශීලී ක්‍රීඩකයෙක්, ආක්‍රමණශීලී නායකයෙක් විදිහට තමයි බවන්තව පාසල් ක්‍රිකට් තුල හඳුනාගෙන තිබෙන්නේ. එවර කීටි පන්දුවක් 8 වන පන්දුවාරය නිමයි ලකුණු 19යි කඩලු 2යි. Pain? Don't let it get you down. For instant pain relief, Baraka Joint Ease Fast Action Spray. Baraka Joint Ease Spray, your pain relief partner on the field. කාසී වාසිය ජයග්‍රහණය කළ මුලින්ම පන්දුවට පහර දෙන තර්ස්ටන් විද්‍යාලය පන්දුවර 8ක් අවසානයේදී ලකුණු 19යි කඩලු 2ක් දැවි නිකෙල් ශස්මික ඉසිපන්ද විද්‍යාලය වෙනුවෙන් ලකුණු 8කට කඩලු 2ක් දාගෙන සිටිනවා. මේ වන විට ඉතාම හොඳ ආරම්භයක් ඔහු ලබා දුන්නා තම පාසල වෙනුවෙන්. කෙවින් සැමුවෙල් සූදානම් තමන්ගේ දෙවන පන්දුවාරය යොමු කරන්නට. දැන් මේ පන්දුවාරය ඉතාමත් වැදගත් නයින්ද, මොකද ඉතාම හොඳ පන්දුවාරයකින් අනතුරුව නිකිල්ගේ මේ පන්දුවාරයේදී කෙවින් ඔහුගේ එල්ලය නිසියාකාරව ලබා ගත යුතුයි මේ පන්දුවාරයේදී. මොකද අපි දැක්ක ප්‍රථම පන්දුවාරයේදී තරම් ඔහු සාර්ථක වුණේ නැහැ. ඉතින් බලමු කෙවින්ට හැකියාවක් ලැබෙයිද කියලා මේ දෙවන පන්දුවාරයේදී සාර්ථක වීමට. එවර නැවතත් ඉතොතනේ දැවි යනවා. එවර කෙවින් සාර්ථකයි. තෙවන කඩුල්ලයි තර්ස්ටන් ඉනිමේ මේ මොහොතේදී දැවි යන්නේ ලකුණු 19යි කඩුළු 3යි. කෙවින් දෙවන පන්දුවාරයේ ප්‍රථම පන්දුවෙන්ම කඩුල්ල දවා ගන්නට සමත්කම් දක්වනවා. යෝක පන්දුව කෙලින්ම කඩුල්ල වෙතටයි පන්දුව යොමු වන්නේ. වර අනේ පන්දුව පිටේ දවටා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ උෂාන්ට. මේ තමයි සිදුවේ යුත්තේ නලින්ද. තාම හොඳ එල්ලයකින් පන්දුව යවුවා ඒ අවස්ථාවේදී කෙවින් සැමුවල්. ඒ අනුව තුන්වෙනි කඩුල්ල දැවි යන තර්ස්ටන් විද්‍යාලයේ උෂාන් නිමේෂ 1 ලකුණයි. තර්ස්ටන් විද්‍යාලයේ ලකුණු 19යි කඩලු 3යි. What's the best ceiling sheet, Mr. Basunda? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino. Roofing and ceiling sheets. I know. Rhino. යනුව නායකයා තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන් බවන්ත ජයසිංහ ඉතාමත්ම ලොකු කාර්යභාරයක් මේ තරගයේදී කර යුතුයි. නලින්ද අනිවාර්යයෙන්ම ඔහුගේ කණ්ඩායම ඉතාම අසීරු අඩියක සිටින්නේ. ඉතින් අපි බලමු ඔහුගේ මේ තරග වාරයේ දක්ෂතා. තරග 8ක් ක්‍රීඩා කරමින් ලකුණු 221ක් ලකුණු 18.42ක සාමාන්‍යයක් සහිතව වයස 19ක ක්‍රීඩකයෙක් වැඩිම ලකුණු 50ක් සහිතව 2022 වසරේ ඔහුගේ ලකුණු දත්තයි මේ පෙනෙන්නට තිබෙන්නේ. ඉතින් අපිට පෙනෙන්නට තිබුණු දත් වලට වඩා ඉතාමත්ම දක්ෂ ක්‍රීඩකයෙක් බවන්ත කියන්නේ නලින්ද. ඉතින් බලමුද පසුගිය මාසෙ පැරි මහග්‍රේඩ් තරගයේදී ඔහුට තරම් සාර්ථක වීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම අද්දිනේදී ඔහු සාර්ථක වීම අත්‍යවශ්‍යයි. ඔහුගේ කණ්ඩායමට නායකත්වයේ ඉනිමක් බවන්තගෙන් අවශ්‍ය මොහොතක් මේ. ලක්ෂිසි ඔබට මතක ඇති පෙර තරගයේදී ප්‍රථම ඉනිමේ පළමු පන්දුවෙන්ම බවන්තට සිද්ධ වෙනවා දැවිගේ ක්‍රීඩකෙක් බවට පත් වෙන්නට. නමුත් මෙවර තර්ස්ටන් ඉනිමට ඔහුගේ ඉතාමත් ඉහළ දායකත්වයක් අවශ්‍ය කර තිබෙනවා මේ මොහොතේදී. ඔව් බවන්ත ඉතාමත් හොඳින් පන්දුව යොමු කරමින් තමන්ගේ ප්‍රථම ලකුණ ලබා ගන්නවා. තර්ස්ටන් ඉනිම ලකුණු 20යි කඩලු 3යි. ඉතාමත් හොඳ ආරම්භයක් තර්ස්ටන් විද්‍යාලයේ ආරම්භක පිතිකරුවන් දෙදෙනා ලබා දෙමින් තිබූ මොහොතක කෙවින් සහ නිකිල්ගේ පන්දු යැවීම හමුවේ මේ මොහොතේදී තර්ස්ටන් ඉනිම යම්කිසි ගැටලුවකට පත්වක් තිබෙනවා. මේ ඔබ දකින්නේ පෙර කඩුල්ලේ පුනරූපණය. Yes.
නායකයාට තම හොඳ සහයෝගයක් අනිවාර්යෙන්ම ලබා දිය යුතුයි මේ ඉනිම ගොඩනගා ගැනීමට නැවත වරක්. හොඳ පන්දුවක් ආගේම හොඳින් පන්දුවට මුහුණ දුන්න අවස්ථාවේදී විහස් බවන්තට එරෙහිව ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් සහ ගලි ක්‍රීඩකයෙක් සහිතවයි කෙවින් සැමුවෙල් පන්දු යොමු කරන්නේ. ඔහුගේ දෙවන පන්දු ආරය ක්‍රියාත්මක වන්නේ. ප්‍රථම පන්දු කිහිපයේදී ඔහුගෙන් ගිලිහුණු රිද්මය මේ වන විටදී ඔහු නැවත වතාවක් ලබාගෙන තිබෙනවක් අපට පෙනෙන්නට තිබෙනවා. තාමත් ලකුණු 20යි තර්ස්ටන් විද්‍යාලය. අපි කලින් සඳහන් කරා මේ පළවෙනි පැය ආරක්ෂාවේ මේ තාමත්ම අවශ්‍ය දෙයක් තර්ස්ටන් විද්‍යාලයට. නමුත් ඔවුන්ට කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. ගේ ආරම්භක පිතිකරුවන් දෙදෙනා සහ අංක 3 ක්‍රීඩකයන් තිදෙනාම මේ වන විට ක්‍රීඩාගාරයට නැවත ගොස් අවසන්. ස්ලිප් ක්‍රීඩකයන් 4 දෙනෙක් සිටිනවා නලින්ද. නමවන පන්දු ආරය නිමයි ලකුණු 20යි කඩලු 3යි. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පා ලෙමන් පා මැලිබන් ලෙමන් පා හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පා ලෙමන් පා මැලිබන් ලෙමන් පා මැලිබන් ලෙමන් පා chill when lemon. Well, so far, the Battle of the Brothers, the 59th Battle of the Brothers, swinging either way in a pendulum here. Thurstan College in a spot of bother, they'll have 3 wickets very early into their innings. This is the 10th over, and Thurstan are now at 20 for 3 with the most experienced player in the team, the skipper Bhavant Jayasinghe at the centre, and a potential skipper of Thurstan College, B.S. Theomika, a potential future skipper of Thurstan College, I should say, B.S. Theomika on the other end. So this is their 2 vital cogs at the centre, Thurstan College, so they have huge responsibilities on their shoulders. As I say, a very good morning to Gamini Pera. Very good morning, Megan. Very good morning, everybody. It has been an interesting 45 minutes or so. I've been very impressed with Nikhil. For a semi-open action, got a very good release, and his conventional delivery will come towards the right-hander's pads. But he has got the ability to get 1 or 2 to straighten up, and that has created a few problems to these right-handers. I'll more on that point, Megan. I think we look at the 3 wickets that have been fallen so far. There are a few technical faults as far as the Thurstan batters are concerned. That was much better from Bhavant. We all know that he's a very capable player and comes from a good pedigree. His old man used to play against me back in the day, captaining Thurstan. Obviously, he has shown that he's got few skills in hand, but cannot say the same thing when it comes to the other batters. They need to work on their base, their balance. There's the leg slip in place. Good position there. I think it was very impressive a month ago when they played the last year's big match, the same venue. It was gritty, it was quick. So he seems to be someone to look forward for, even for the Sri Lanka youth teams. Zippy and quick, Gamini, and I know you have a very good liking for fast bowlers of that sort.
and good structure. He's built strong and got good pace on him. Yeah, what I'm more impressed about is his control. He's landing it where he wants all the time, and then that certainly helps when it comes to outthink your opponent a long way out. 2 slips, a gully point, extra mid off really, mid on, mid wicket, and a leg slip in place, and a wide long leg. So enough protection on the leg side for his conventional in swing towards the right hander. Change of length, and that didn't come out well. Wicketkeeper was unable to get his hands behind it, so it will be called wise. Oh dear, he took his eyes away. The wicketkeeper. Could have been a conventional take. Well, he is the skipper himself, Isipathana skipper. There we go. There you go. He took his eyes away. Kept low on him. Could have bounced. So that's let's go wide or wise. It's for wise. And that straightened a little too much, Gamini. Upishly driven. Just falling in front of the fielder at mid-off. Kavindu Amantha was feeling at mid-off. Nearly thought he had a chance to dismiss the Thurstan. Go to batter. 10 overs gone, 25 for 3. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust, now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. Well, Gamini, speaking of the surface for the game today, I was there at the centre taking the closer look at the pitch. By the first looks of it, I thought it was dampy, a lot of moisture in it. But I'm surprised to see this bounce on the surface. And it was one of those days where you give out your pitch report and your opinions, and then 5 minutes later the conditions are completely changing. It was overcast, very overcast and gloomy right in the morning, but all of a sudden sun started beating out, and you wonder what have you just said. Have you ever been in that spot, Damini? Well, I've been brought up on these pitches at SSC since my smaller days. When I had a look at it this morning, with the naked eye, I thought, oh, that's been hit powerfully. Picked up nicely. One bounce. Oh no, it has got the legs. It has gone all the way. That's a terrific hit. That's one of the most difficult shots to play as a batter. Conventional ball from Kevin goes away from the right-hander's outside edge, but he had good balance, didn't he? He rocked back, had the length he wanted, had the elevation as well. They just wanted to clear that mid-on fielder. He saw him in the ring and just took the chance on it. It was a short-arm jab kind of a shot, Gamini. Again, I talk about the balance. Because of the base, he was able to adjust his hands to that over-pitch delivery. That's been hit upishly, and he's been caught. That is a very good wicket for Isipathana. Well. Bhavanta may have thought that he was going to clear that field, or he was going to take that fielder on. It was dug in short. Good bowling that, although the previous ball was hit for 6, but this time he changed his length, and Bhavanta wanted to take him on. That was right down his throat. Have a look at this one. It was travelling too. Flat, good technique, very good balance.
Well, Bhavanta Jayasinghe, what have you done? Deep troubles here. Thurstan College in a spot of bother as Bhavanta Jayasinghe departs with 8 runs to his name. 31 for 4, Thurstan College. ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Maliban lemon puff lemon puff Maliban lemon puff හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Maliban lemon puff lemon puff Maliban lemon puff Maliban lemon puff chill when lemon. Well, Gamini. Thurstan College slipping further down the pit. Yeah, 31 for 4. The point that I was making just before those two deliveries, Tenuka Devapriya, 208 runs thus far. 39 his highest score. So he's got an opportunity to improve on that and try and help his team to come back into this game. Yeah, back on more on that point that I was making, Megan. You were talking about the pitch, and to the naked eye I was thinking, well, there was a lot of moisture on it, and it wasn't the hardest pitch you'll ever see, and so at the moment you're going to call it correctly, you'll probably invite the other side to bat first. That's very well bowled. Again, he's got a good brain behind him, Kevin, doesn't he? He full pitch delivery, got hit for 6 and changed his length and paid the dividends. First up delivery against Tenuka, attempted Yorker. This was that last dismissal, he hit it too well. Right down the throat. The fielder was always placed there, and it was brave bowling to dig in the shot again after being hit for 6. Well, took the chance on Bhavanta Jayasinghe, and that paid off. And Kevin Samuels have been very good throughout the season too, Gamini. He has recorded some impressive stats in the recently concluded tournament, schools tournament. Incidentally, the guy who took the catch was Dinu Kanupama. That was, let's see whether we can see the catch again. That was great as far as the technique is concerned. He was very well balanced. He was watching the ball all the way to his hands. And reverse cup, one of those difficult ones that you have to do in as a fielder. It was great technique. Have a look at his fielding. There you are. Easy as you like. But that kept low. And that should be the end of the 11th over. Thurstan College stuttering at 31 for 4. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust, now in a new formula. Rhino, roofing and ceiling sheets. I know. Rhino. So extended spell for Nikhil. I was talking about some of the technical faults of the Thurstan top order batters. They're falling across the touch. Most of the batsmen we have seen. Oh, that's been maybe the high. That's a dangerous thing to do. You've got a bowler who's boomeranging into you as a right-hander, and you shoulder your arms. Yeah, height saved him. Very lucky there, Avyas Tevmika. Shouldering his bat. And that nipped back really sharp, Gamini. This boy's got some really impressive skills on him.
Yeah, the three wickets right at the top. 2 of them LBW, one was bowled, trying to play across the outswing. That one didn't come out right. Erring in line. Maybe he's starting to get a bit tired, Megan. Like I said, extended spell for him. And also give credit to the Thurstan, Isipathana skipper. Tinula Lianage. He's got his fielders in correct positions. As you mentioned, the first 3 wickets, 2 LBWs and a bowled. All of them could be excused except for Bhavanta Jayasinghe for me. He's just committed cardinal sin when his team was in dire need of an hero. They needed someone to take them out of that slope, but he did the exact opposite of it. He pushed them further into it. He had just cleared the ropes and broke free from the shackles. I think that shot was not calling. Yeah, but at the end of the day, that's how Bhavanta plays. He's an aggressive player by nature. He likes to feel bat on ball. Like I said, he hit it too well, that short one. Well in behind this one. But now from here on, how the Isipathana College boys will capitalize on this start that they've got. The first 10 overs, the bowlers I think have done everything that they could have asked for. It's about how they are going to capitalize on this start that they've got. They have a good chance of securing a win here. But it could be too early to just say that. They've got the start certainly for it. Again, beautifully bowled. Great length. That probing line where the batters, particularly the right-handers, tend to play at that every now and then. Overcast conditions in the morning. The sun has just crept out now, so better seeing day for batters as it turns out to be. But so far Nikhil has shown us the ability to move the ball in the air as well as off the track. Over pitch delivery was there to be driven, but not a lot of feet. Back foot coming forward. Again, need to work on in the base really. 12 overs gone, 31 for 4. Pain? Don't let it get you down. For instant pain relief, Baraka Joint Ease Fast Action Spray. Baraka Joint Ease Spray, your pain relief partner on the field. Introducing Quickie.lk, Sri Lanka's favorite online marketplace with a wide range of product categories. Pharmaceuticals, automobile, groceries, electronics, flowers and cakes, homeware and appliances, and special services such as Quickie Concierge and Quickie SOS. Providing you with multiple payment options, quick delivery and reliable customer support. Get anything you want delivered anywhere in Sri Lanka with special late night delivery until 3 a.m. within Colombo and suburbs. Download the Quickie.lk mobile app on your Android. Slipped it wide away. Green Samuels. These two fast bowlers have been very impressive so far in the day. But I think, Kevin just did 3 overs, but Nikhil certainly looks a little tired. Into just finished his 6th over. That was very close to being called a no ball off the pitch. Still 3 slips in place. Point, extra cover, mid on, deep square leg and a
long leg. They had to be driven. Loud appeal there. From the Appeal for a call behind, but I think the bat hit the ground ever so slightly. That's where the noise was. But again, walking at something very wide there. He had no requirement to go at that delivery, especially given the situation his team is at. Thurstan College batters really have to take responsibility. They've got to tighten the screws, put their heads down and grind hard. Well bowled, very well bowled. As you mentioned, Dagami, I think this lad has got a good head over his shoulders, because sent one really wide away from the right-hander, left-hander in fact, and then brings back into the pads. It's good thinking, brave bowling. He's not afraid to bowl it full. And also the length that he wants to bowl. He's not predictable by any means, because he's got deep square leg in place. He has shown that he can change the length at times, and for a full pitch delivery he's got two fielders in front, a straightish cover and a mid-off. There is the short one. Oh, very well taken. That's another magnificent grab. It was hit hard, flat batted towards mid-on, but those are great hands. Very well taken, very, very well taken. What an impressive grab. It's Kavindu Amantha, the catcher. Well, he's got every right to celebrate the way he did. Experienced Kavindu Amantha, just plucking it out of thin air. And again, Kevin Samuels taking him by surprise. So Tenuka Devapriya has to depart without troubling the scorers. Thurstan College further in deep trouble. 32 for 5. ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Maliban lemon puff lemon puff Maliban lemon puff හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Maliban lemon puff lemon puff Maliban lemon puff Maliban lemon puff chill when lemon. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust, now in a new formula. Rhino roofing and ceiling sheets. I know. Rhino. Maliban lemon puff ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Maliban lemon puff lemon puff Maliban lemon puff හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Maliban lemon puff lemon puff Maliban lemon puff Maliban lemon puff chill when lemon. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust, now in a new formula. Rhino roofing and ceiling sheets. I know. Rhino. Shanika Deshapriya, the new man in. Well, he's got huge responsibility. The 17-year-old with score of 33, and here is his opportunity. He's got the entire day to occupy that crease and try and save Thurstan College from this disaster.
Well, if you're a Thurstonite, it's not good news. And first tower has certainly belonged to the Pathana boys, and give all the credit because they are executing all the plans and they've been backed up by some quality fielding. Thurstonite's got two batters, both on not. Vyas has faced 14 deliveries at the moment. He'll be thinking how to get off the mark, but he's seeing a couple of batsmen dismissed from the other end, so the extra pressure being added. This is the last one. He contacted it all right, didn't he? But great catching. He did not expect that short one. See, only a few moments ago, Megan, I was talking to you about the length that Kevin was operating. He was bowling a fuller length, asking the batsman to get on the front foot, and then he dug it short. It was quite the same thing that happened to Bhavanta Jayasinghe. But only that you cannot predict Kevin Samuel. 3 for 8 so far. He's been very impressive this morning. Thurstan College batters have just walked in and out for this first hour of the play. Again, short one. Very well bowled. Lower up behind the stumps. The umpire is quiet, Kamini. I think you raised your finger. Yeah, for a moment I thought, looking at the batsman's reaction, straight away as the ball went past, he looked back. There he is. That's how you give in to the umpire. For a moment you think that he nicked it. That's why he wanted to see where the ball was going. But this is brilliant bowling. Zippy. And took it away from the right-hander. What a way to welcome him to the crease. Again, very good thinking by Kevin. Got the batter to transfer his weight onto the back foot. This might be another short one, yeah. At the moment, he's looking to outthink the batsman from a long way out. 32 for 5. Pain? Don't let it get you down. For instant pain relief, Baraka Joint Ease Fast Action Spray. Baraka Joint Ease Spray, your pain relief partner on the field. Both batters are not. Must be running in their heads. They have to get off the mark. And as you mentioned, we are still Miko. You've seen two batters depart on the other end. Immense pressure here for Thurstan College. But these are the fall of wickets: 18, 19, 19, 31, 32. It's always been in clusters, Gamini. One brings two, they say, but I think one have brought many over here. Yeah, take nothing away from the Pathana boys. They've been terrific in the first hour. Another short one. They're springing their step, the Pathana boys. They're sensing something here. They're right on top of the Thurstanites at the moment. I thought it was a good toss to lose, really, because the moment the Thurstan skipper made the decision to have a hit first, attempted fuller delivery but erring in line, and front foot fault. So the first no ball for Nikhil, maybe his extra effort delivery. In the 7th over, Nikhil must be a little tired, missing his mark. There we go. Millimeters, Gamini. Millimeters. Unfortunately, Megan, the crease doesn't belong to you, whether you're a batter or a bowler. That's the name of the game. There are very fine margins in this game.
And at the moment, Isipathana have worked it all out. Their fielders have backed their bowlers. The skipper has made the correct changes, and he's getting the best out of his bowlers. This man in particular. Well, I agree with you. The field positions, the attacking mindset, it's very impressive from the Isipathana captain. Man standing right behind the stumps, Lienege. And his intention to attack. And he's been backed by his fielders. You know, that's a very, very healthy combination to have. Vihas, that was his 18th delivery. Yet to get off the mark. But Isipathana, not only the catchers, I think the fielders who are in a single saving position, they are charging at the moment. They are not giving you that opportunity to get to the other end. They are hunting in packs, the Pathana boys. Well done. Target shot. He's showing a lot of grit there from Nikhil. That's one shot for the over. I love the aggression. I love to see it in this longer format, Damini. That's what keeps it alive. Yeah, I think a lot to do with the tactical part of it, I reckon. They have mixed up their length well. They've been rewarded for those tactics. They are not very predictable. They want the batsman to transfer their weight onto the back foot, and they give in that the full bunger. More often they lose their balance and get their head over the line, and there is that. Again, oh, terrific fielding. Put the mockers on the field, didn't I? Still he managed to stop a certain boundary there. Fuller lengths. Just missed it by inches. Ended up being 2-4. At a 14 overs, 33 for 5. Dallas ලෝකයට එකතු වෙන්න. ඔබට සැරිසරන්න. සිත් සේතෝරා ගන්න. හැම දේම ඔබ ළඟටම. කොතැන හිටියත් එකම යායක්. අසීමිත සතුටක්. අත්විඳින්න. ඔබේ දරස් සොයාගන්න. ඉසිපතනේ වේග පන්දු යන්නට සාර්ථක ආරම්භයක් ලබා දී තිබෙනවා තම කණ්ඩායමට. කෙවින් සැමුවල් කඩලු 3ක් සහ නිකිල් සස්මික කඩලු 2ක් මේ වන්ට ලබාගෙන සිටිනවා. තර්සන් විද්‍යාලයේ ලකුණු 33යි. කඩලු 5යි පන්දු අර 14ක් අවසානයේදී තාමත්ම සීරු අඩියක සිටින්නේ. නලින්ද ඕලක්ෂි 34 වන ලකුණ මේ මොහොතේදී තර්ස්ටන් ඉනිමට එකතු වෙනවා. විහස් සමගින් ශානික්‍ය තමයි කඩුලේ රැඳි සිටින පිටිකරුවන් දෙදෙනා. කෙවින් ඉතාමත් හොඳින් පන්දු යවන බවක් අපිට පෙනෙන්නට තිබෙනවා. ඔහුව තරඟේ 7 වන පන්දු වාරයේ සිටයි නායකයා තීරණය කරන්නේ පන්දු යවීමට කැඳවන්නට. කෙවින් සැමුවෙල් මේ මොහොතේදී පන්දු වාර 4ක් ක්‍රියාත්මක කරමින් ලකුණු 8කට කඩලු 3ක් දබා ගන්නට සමත්කම් දක්වා තිබෙනවා. නිකිල්ට කඩලු 2ක්, කෙවින් සැමුවෙල්ට කඩලු 3ක් ලෙසිනුයි තර්ස්ටන් ඉනිමේ කඩලු 5 දබා ගන්නට ඉසිපතන පන්දු යවන්නට හැකියාව ලැබී තිබෙන්නේ. මේ කෙවින් සැමුවල්ගේ ආගමනේ මං හිතන්නේ ඉතාමත්ම හොඳ වී තිබෙනවා ඉසිපතන විද්‍යාලයට. මොකද ඔහු නොමැතිව තමයි පසුගිය තරගයේ ක්‍රීඩා කරේ. ඔහු ආබාධයකට ලක් වීම හේතුවෙන් ඉතින් තන්නේ ඉතාම ලොකු පාඩුවක් වුණා ඉසිපතන විද්‍යාලයට එම තරගයේදී. මම හිතන්නේ තිබුණු ලොකුම අඩුවක් තමයි තවත් වේග පන්දු යවන්න එක්කම තරගයේදී. ඉතින් මතන්නේ කෙවින් සැමුවල්ගේ මේ පැවැනීමත් සමග ඉතාමත්ම ශක්තිමත් වී තිබෙනවා ඉසිපතන විද්‍යාලයේ පන්දු යැවීම. අනිවාර්යයෙන්ම ලක්ෂිසි මේ
කලින් තරගයේදී 58 වන සංග්‍රාමයේදී බොහෝ දෙනෙක් කතා කරා තෙවන වේග පන්දුවවන්නෙක් නොමැති වීම ඉසිපතන කණ්ඩායමට තරගයේ ජයග්‍රහණය කරන්නට තිබූ අවස්ථාව මගහැරීමක් බව. එවර ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගන්නට හැකියාවක් නැහැ. වගේම පසුගිය තරගයේ අර්ධ ශතක දෙකක් ලබාගත් තෙනුක දේවප්‍රිය නොදැන ඔහුව දවා ගැනීමට කිසිදු පන්දුවන්නට හැකියාවක් ලැබුණේ නැහැ ඉසිපතන විද්‍යාලයේ. ඉතින් කෙවින් මේ විදියට කණ්ඩායමට පැමිණ කඩලු 3ක් ලබාගෙන තාම හොඳින් පන්දු යවනවා. ඉතින් නලින්ද කෙවින් ආබාධයක ලක් කළා හිටිය. ඉතින් මේ වගේ ආබාධවලට ලක් වුණා මසල් පේන් එකක් වෙන්න පුළුවන්. මේ මොකක් හරි පේන් එකක් වුණාම අපිට භාවිතා කරන්න පුළුවන් නලින්ද මේ බරක ජොයින්ටිස් කියන ආලේපනේ. ඉතින් මේක භාවිතා කරලා ඕගොල්ලන්ගේ පේන්ස් ඕගොල්ලොන්ට නැති කරගන්න පුළුවන්. එවර ආසන්න අවස්ථාවක් ඉල්ලීමක් කරනවා විනිසුරුවකින්. නමුත් විනිසුරු නිහඬයි. මම හිතන්නේ මේ පිටිකරුට පිටතට මං හිතන්නේ තාම හොඳින් පන්දුව දෝලනය කරන බවක් පේනවා කෙවින් සැමුවල්. පිටිකරුට පහරකට ආරාධනා කරනවා ස්ලිප් ක්‍රීඩකින් සිව්දෙනෙක් සමගින්. එවර ඉතාමත් හොඳ කෙටි පන්දුවක්. ලක්ෂිසි අපි දැක්කා ඉස්පතන කණ්ඩායමේ වේග පන්දු යවන්නන් නිරන්තරයෙන්ම පන්දු ආරයකට පන්දුවක් හෝ දෙකක් කෙටි පන්දු යොමු කරනවා තර්ස්ටන් පිටිකරුවන්ට. මං හිතන්නේ මේ තෙනුක මං හිතන්නේ මේ උගුලට 80 කිව්වොත් නිවැරදි. මම හිතන්නේ ෆුල් පන්දු 3ක් එකවර යවලා එක්වරම යවු කෙටි පන්දුවට මං හිතන්නේ 89 අවස්ථාවේදී ඒ විදිහට තමයි ඔහුගේ කඩුල ලවා ගත්තේ කෙවින් සැමුවල්. මම හිතන්නේ තාම හොඳ පන්දු යැවීමක් ඉසිපතන විද්‍යාලයේ පන්දු යවන්නන් දෙදෙනා වේග පන්දු යවන්නන් දෙදෙනාගෙන්. අනිවාර්යයෙන්ම ලක්ෂිසි මේ පාසල් ක්‍රිකට් ක්‍රීඩකින්ගෙන් මේ වගේ උපක්‍රමශීලී පන්දු පිටිය සැකසීම් පන්දු යැවීම දක්නට ලැබීම ඇත්තටම හුඟක් හොඳ දෙයක් විදිහට අපිට දකින්න පුළුවන්. තරගයේ ආරම්භයේදී පිටිය සැකසුවා සේම තවමත් ආක්‍රමණිකයි. තවත් පන්දු ආරයක් නිමයි මේ වන විටදී. තර්ස්ටන් ලකුණු 35යි කඩලු 5යි. ඊළඟ පන්දුවාරය ක්‍රියාත්මක කරන්නට දැන් සෝදානම්. තර්ස්ටන් මේ 10 වන පන්දුවාරයයි ක්‍රියාත්මක කරන්නට සෝදානමින් සිටින්නේ. පන්දුවාර 9ක් අවසන් වේදී ලකුණු 35යි කඩලු 5යි තර්ස්ටන් එනිම. පෙර තරගයේදී වාගේම මේ වන විටත් තර්ස්ටන් ප්‍රථම ඉනිම යම්කිසි ආකාරයක ගැටලුකාරී තත්වයකට පත් තිබෙන බවක් තමයි අපිට පෙනෙන්නට තිබෙන්නේ. දැන් මේ දැවිගිය කඩලු 5 නලින්ද ඉතාම හොඳ ආරම්භයක් නිකිල් සස්මික ලබාගත් අද්දිනේදී කඩලු මුවා කිරීමේ වලට තමයි ප්‍රථම කඩලු දෙකම දැවී ගියේ. පසුව කෙවින් සැමුවල් පන්දු යැවීමට පැමිණෙනවා. ඉතාම හොඳ පන්දු යැවීමක නිරත වුණා කෙවින් සැමුවල්. අපි සඳහන් කරා මින් පෙර තරගයේ ඔහු ක්‍රීඩා කරේ නැහැ. නමුත් මේ තරගයට ඔහු පැමිණ ඉතාම ඉක්මනින් කඩලු 3ක් ලබා ගැනීමට සමත් වුණා ඉසිපතන විද්‍යාලය වෙනුවෙන්. මේ තරගයේ ඉතාම ලොකු වෙනසක් කිරීමට සමත් වෙලා තියෙනවා මේ කෙවින් සැමුවල්ගේ පැමිණීම. යනුව නිකිල් සස්මික මතන්නේ ඉතාමත්ම හොඳ පන්දුවාර 8ක් යොමු කිරීමෙන් අනතුරුව නිමාවට පත් වෙනවා ඔහුගේ ප්‍රථම පන්දු යැවීමේ අවස්ථාව. යනුව දඟ පන්දු යවන්නන් තරගයේ ප්‍රථම වතාවට හඳුන්වා දීමට ඉසිපතන විද්‍යාලය මේ අවස්ථාවේදී තීරණය කළ තිබෙනවා. ලක්ෂිසි දිනුක අනුපමාල් තමයි මේ මොහොතේදී පන්දු යවන්නට කැඳවා තිබෙන්නේ 10 වන පන්දුවාරය වෙනුවෙන්. කඩලු බිඳ වැටී ගිය ආකාරයේ පුනරූපණය දකිද්දී අපි දැක්ක ලක්ෂිසි තේනුක දේවප්‍රියට යොමු වුණු පන්දුව කිසිදු ආකාරයක පාලනයකින් තොරවයි ඔහු ඒ පන්දුවට පහර දීම එල්ල කරේ. ඒ හින්දා තමයි කඩලු ඇවි ගියේ. එවරත් ආරක්ෂාකාරී පහරක්. ඒ වගේම මම හිතන්නේ අවස්ථාවේදී කෙටි පන්දුවක් ඔහු කිසිසේත්ම බලාපොරොත්තු වෙන්නේ නැහැ නලින්ද.
අනේ තමයි අපි තනුත් කතා කරේ තාම හොඳ ප්ලෑන් එකක් ඇතුව පන්දු යවුව ඒ අවස්ථාවේදී කෙවින් සැමුවල් වේග පන්දු යවන්න ඉසිපතන කණ්ඩායම වෙනුවෙන් ඉතාමත් හොඳින් පන්දු යවමින් සිටි මොහොතක ඉසිපතන කණ්ඩායමේ නායකයා තිනුල ලියනගේ තීරණය කරනවා දඟ පන්දු යවන්නෙක් පන්දු යවන්නට කැඳවන්නට. මං හිතන්නේ තාම හොඳ තීරණයක් නිකිල්ව මේ අවස්ථාවේදී පන්දු යවමින් මං හිතන්නේ ඉවත් කිරීම නයින්ද මොකද ඔහු මං කයින් සඳහන් කරා ඊයේ මාස පැවැත් තරඟයේදී ඔහු ආබාධයකට ලක් වුණා පන්දු වාර 3ක් පමණයි යොමු කරේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔහු 100%ක් ඔහුගේ 100%ක් අනිවාර්යයෙන්ම ඉසිපන්දු විද්‍යාලයට අවශ්‍යයි මේ තරඟයේ ඉදිරියේදී. ඉතින් මම හිතන්නේ තාම හොඳ තීරණයක් ඒ අවස්ථාවේදී නිකිල්ව පන්දු යවමින් ඉවත් කිරීම. බලමු මේ අවස්ථාවේ දිනුක අනුපමාලට හැකි වේද කියලා මේ පීඩනයේ දිගින් දිගටම යොමු කිරීමට තර්ස්ටන් විද්‍යාලයට එරෙහිව. ලක්ෂසි ඔබ එහෙම සඳහන් කරද්දී මට මතක් වෙනවා පෙර තරඟයේදී තර්ස්ටන් කණ්ඩායමේ යම්කිසි ක්‍රියාවක් පන්දු වාරේ නිමයි ලකුණු 35යි කඩලු 5යි. What's the best ceiling sheet, Mr. Basunda? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino roofing and ceiling sheets. I know. Rhino. 17 වන පන්දු වාරය ආරම්භ කරන්නට නියමිතයි. ඉසිපතන කණ්ඩායමේ ආරම්භක පන්දු යවන්න රන්දුනුව නැවත වතාවක් කැඳවා තිබෙනවා පන්දු යවන්නට. කෙවින් සැමුවෙල් වෙනුවටයි ඔහුව කැඳවා තිබෙන්නේ. රන්දුණු ගංගනාත් පන්දු වාර 3යි කිසිදු කඩලක් ලබා ගන්න නැහැ. මේ වනට ලකුණු 10ක් ලබා දී තිබෙනවා. දැන් මේ අවස්ථාවේදී රන්දුණුගෙන් තව කඩලක් ලබා ගැනීමට හැකි නම් ඉසිපතන විද්‍යාලය මං හිතන්නේ අති සාර්ථකයි. රන්දුණු කෙවින් සහ නිකිල් තරම් වේගයක් තිබෙන පන්දු යවන්නෙක් නෙමෙයි. කලින් පැවසු අන්තිමට මතන් මේ කෙවින් සැමුවල් කලින් සඳහන් කරා ඔහු ආබාධයකට ලක් වී සිටියේ. ඒ කලින් මතක් කරා වගේ මේ වගේ අවස්ථාවවලදී බාරකා ජොයින්ටිස් ඔබට වැදගත් වේවි. මේ බාරකා ජොයින්ටිස් ඉතින් මේ වගේ අවස්ථාවක අනිවාර්යයෙන්ම උඩ භාවිතා කළ හැකි දෙයක්. කෙවින් සැමුවල් අනිවාර්යයෙන්ම පන්දු යැවීමට නැවත පැමිණිය යුතුයි ඉසිපතන විද්‍යාලය වෙනුවෙන්. කළු 3ක් ලබාගෙන සාර්ථකව සිටින පන්දු යවන්න ආවාදයක් ඇතතිව තමයි මේ තරඟේ ක්‍රීඩා කරන්නේ. ඔව් ඉතාම හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී රන්දුන්ගෙන් ශනික්කව පහරකට läග්ගෙනීමට උත්සාහ කරා ඒ අවස්ථාවේදී. ඒ වගේම තමයි ලක්ෂසි සඳහන් කරන්න ඕනේ අපි පෙර තරඟයේදී දැක්කා තර්ස්ටන් විද්‍යාලයේ ආරම්භක ප්‍රධාන වේග පන්දු යවන්න නිපුන් ප්‍රේමරත්න පන්දු වාර 10කට ආසන්න පන්දු වාර සංඛ්‍යාවක් එක දිගටම යොමු කරන්නට තර්ස්ටන් නායකයා ඉවර තීරණය කරනවා. වේග පන්දු යවන්නෙක්ට ඒ ප්‍රමාණය ඇත්තටම අපි කිව්වොත් ටිකක් බරින් වැඩි කියලා හිතන්නත් පුළුවන්. ගොඩක් දුරට මම අපි දකින්නේ පන්දු වාර 6ක් හෝ 7ක් වැනි සංඛ්‍යාවක් තමයි ආරම්භක වේග පන්දු යවන්නෙක් තරගයේ මුලදීම පන්දු යවනවා නවක පන්දුවෙන්. ඉතින් නමුත් නිපුන් ප්‍රේමරත්න දැන් හොඳ පන්දු යවන්නෙක්. දැන් ෆිට්නස් පැත්තෙන් ගත්තොත් තාම හොඳ තැනක ඉන්න පන්දු යවන්නෙක්. ඉතින් ආයෙත් මම හිතන්නේ ගොඩක් දුරට තර්ස්ටන් කණ්ඩායමේ නායකයා රනිල් සිල්වා ඔහු විශ්වාස කරා ඒ අවස්ථාවේදී පන්දු වාර 10 යැවීමට ඔහුට හැකියාවක් තිබේවි කියලා. ශානික්‍ය දේශප්‍රිය සමගින් විහාස් තමයි මේ මොහොතේදී කඩුල්ලේ රැඳී සිටින්නේ. ශානික්‍යයට තමත් පන්දු 8කට මුහුණදී ලකුණු ලබා ගන්නට හැකියාවක් ලැබී නැහැ. ඒ වාර ලකුණු 4ක් ඉතාමත් වටිනා ලකුණු 4ක් තර්ස්ටන් නිමට ඉවර එකතු වෙනවා. පන්දු රකින්නාට පන්දුව නිවැරදිව රැක ගන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ආවරණී වැඩි පන්දුව 4 සීමාව වෙත ඇදී ගිය බවක් තමයි පිනෙන්නට තිබෙන්නේ. ඒ 39 වන ලකුණයි තර්ස්ටන් කණ්ඩායම වෙනුවෙන් එකතු වන්නේ.
මම දන්නේ පිටිකරුගේ පයින්නින් පිටතට යන පන්දුවක් අවස්ථාවේදී සාර්ථක පන්දුවක් නෙමෙයි රන්දුනුගෙන් නිකිල් මම දන්නේ අත මේ අවස්ථාවේදී ඔහු උත්සාහ කරා පුළුවන් තරම් ඒ හතරේ පාර නැවැත්වීමට නමුත් හැකියාවක් ලැබුණේ නැහැ. අනිවාර්යයෙන්ම යම් කිසි මහන්සියකුත් ඇති නිකිල් සස්මිකගේ පිට පන්දු අර හතක්ම යොමු කරා ඔහු. නැවත දර්ශනීය පහරක් එවර ලකුණු 4යි නැවත වතාවක් පිට පන්දු දිත්වයකදී ලකුණු 4 පහරවල් දෙකක් ලබා ගන්නට ශානික්‍ය මේ මොහොතේදී සමත්කම් දක්වනවා. ලකුණු 43යි කඩුලෝ 5යි තර්ස්ටන් ඉනිමා. තම හොඳ පන්දු ආරක් තර්ස්ටන් විද්‍යාලයට මේ තරඟේ පිට 4 පහරවල් දෙකක් මේ අවස්ථාවේදී මම හිතන්නේ උන්ට රන්නා සමානයි මේ විදියට කඩලු දැවි ගොස් තියෙන අවස්ථාවක. පන්දුවාර කිහිපයක්ම ලකුණු ලබා ගන්නට නොහැකිව බොහොම අපහසු තත්වයකින් තමයි පිට හසුරුවමින් සිටියේ තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම. ඒ 4 පහරවල් දෙක ලක්ෂිසි ඔබ සඳහන් කර ආකාරයටම තමත් වටිනා ලකුණු විදියට සඳහන් කරන්න පුළුවන්. හොඳ ස්ථානගත කිරීමක්. ලකුණු 1යි 17 වන පන්දුවාරයේ නිමයි ලකුණු 44යි කඩුලෝ 5යි. රයිනෝ පුතා හැබැයි යා ගෙදර නිදියන්නෙම අමුතු තැනක. කාලගුණය කොහොමුණත් රයිනෝ නං වහලට සේෆ් තමයි මුළු ගෙදරම. Rhino cement roofing sheets. Then you know Rhino. I know. ශානික්‍ය පෙර පන්දුවාරේදී ලකුණු 9ක් ලබා ගැනීමට සමත් වුණා. යස්තෙවුමික තාමත් ලකුණු 2යි පන්දු 21දී. තාම විමසිලිමත් පන්දුවට පහර දීමක් වියස්කෙන් විශේෂයෙන්ම අනිවාර්යෙන් මේ අවස්ථාවේදී තර්ස්ටන් විද්‍යාලයට අවශ්‍යත්වයයි නලින්ද කඩලු මේ විදිහට ඇවි ගොස් තිබෙන අවස්ථාවක. නැවත වතාවක් පන්දු යැවීම සඳහා දිනුක අනුපමාල් කැඳවා තිබෙන බවක් පෙනෙන තිබෙනවා. ප්‍රථම පන්දුවාරයේ නිලකුණු පන්දුවාරයක් ලෙසින් යොමු කරනු ලැබුවේ. ලක්ෂිසි අපි සඳහන් කරන්න ඕන යමක් තිබෙනවා. ආරක්ෂාකාරී පහරක් මම සඳහන් කරේ තර්ස්ටන් විද්‍යාලීය කණ්ඩායමේ තව ඉන්නවා පිටිකරුවන් ඉතුරු වෙලා. නිකුන් වුණත් පසුගිය 2022 තරඟ වාරය ගත්තොත් ඊටමත් හොඳ ඉනිම් කිහිපයක් දියත් කරන්නට සමත්කම් දක්වූ ක්‍රීඩකෙක් විදිහට හඳුන්වන්න පුළුවන්. වේගවත් පහරක් පන්දු ඉහළින් මෑදී යනවා. ලකුණු 4යි. ශානික්‍ය ක්‍රියාත්මකයි පිට 4 පහරවල් එල්ල කරමින් තර්ස්ටන් ඉනිමේ ලකුණු පුවරුව ඉහළ දමන්නට ශානික්‍ය මේ මොහොතේදී කටයුතු කරන බවක් තමයි පෙනෙන්නට තිබෙන්නේ. ශානික්‍යයට ලකුණු 13යි තර්ස්ටන් ඉනිම ලකුණු 48යි කඩලු 5යි. තාම හොඳ පිටිකරණයක් මේ අවස්ථාවේදී ශානික්‍යගෙන් කඩලු දැවි ගොස් තියෙන අවස්ථාවේ තාම හොඳ ප්‍රහාරයක් මේ අවස්ථාවේදී ඔහු දියත් කරනවා ශානික්‍ය. තර්ස්ටනේට තිබූ What's the best ceiling sheet Mr. Bass? වෙත යොමු කරන බවක් තමයි පෙනෙන්නට තිබෙන්නේ. දැන් බලමු මේ ශානික්‍යගේ ප්‍රතිපහාරයට මොන විදිහටද ඉසිපත්න පන්දුයාන්නන් පිළිතුරු ලබා දෙන්නේ කියලා. ඉලිමක් කරනවා මේ අවස්ථාවේදී දිනුක නමුත් පිනිසුරුගෙන් කිසිම සංඥාවක් නැහැ. පාවරණී ඉහළ පන්දුව වැදුනා. ඒ වර තර්ස්ටන් විද්‍යාලයේ ප්‍රථම කඩුල්ල ලකුණු 18ක් ප්‍රතිබිත් තමයි දැවී යන්නේ. ඉන්පසුව දෙවැනි කඩුල්ල සහ තුන්වෙනි කඩුල්ල ලකුණු 18 දී සහ ලකුණු 19 දැවී යනවා නලින්ද. ඉන්පසුව හතරවෙනි කඩුල්ල සහ පස්වෙනි කඩුල්ල ලකුණු 31 දී සහ 32 දී තමයි දැවී යන්නේ. මේ වුණට ලකුණු 16ක සමාන්තරයක් ගොඩනගී තිබෙනවා 6 වෙනි කඩුල්ල සඳහා ශානික්‍ය සහ විහස්තෙවුමික අතර. ඒ වගේම ලක්ෂිසි සඳහන් කළ යුතුයි මේ ඉසිපතන කණ්ඩායමේ නායකයා තමන්ගේ උපක්‍රමය තවමත් වෙනස් කරන්නට සූදානම් නැහැ. තවමත් යාරතිහි සීමාවෙන් පිට ක්‍රීඩකින් දෙදෙනෙක් පමණයි ඔහු රඳවා තිබෙන්නේ. තර්ස්ටන් විද්‍යාලීය පිටිකරුවා අසල පන්දු රකින්න රඳවමින් වැඩි පීඩනයක් ලබා දෙන්නට ඔහු තවමත් උත්සාහ කරන බවක් අපට පෙනෙන්නට තිබෙනවා. අනිවාර්යයෙන්ම මේ විදිහට පිටිකරුවන් පහරවල් වලට යෑම ඉසිපත්න විද්‍යාලයේ නායකයාම හිතන්නේ ඇත්තම කිව්වොත් කැමැත්තක් දක්වයි මේකට. මොකද කඩු ලබා ගැනීමට තියෙන අවස්ථාව එතකොට වැඩි නලින්ද
ඉතින් අනිවාර්යයෙන්ම මොකද ලකුණු ලබාගෙන නැහැ තරම් තර්ස්ටන් විද්‍යාලය තාමත්. ඉතින් අනිවාර්යයෙන්ම මේ අවස්ථාවේදී ඉසිපත්න විද්‍යාලයට තාම ලොකු පීඩනයක් එල්ලවන එකක් නැහැ. 98 වෙනි කඩු පන්දුවාරේ නිමාට පත් වෙනවා තර්ස්ටන් විද්‍යාලය ලකුණු 49යි කඩලු 5ක් දැවි. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill with lemon. කවිඳු අමන්ත නව පන්දු යවන්න ඉසිපත්න විද්‍යාලය වෙනුවෙන් ඔහු පිත්තෙන් තාමුණ දස්කම් පෑවා පසුගිය තරගයේදී ශතකයක් පෙනී තමයි ඔහු දැවී ගියේ ප්‍රථම ඉනිමේදී. ඒ වගේම තමයි ලක්ෂිසි නැවත වතාවක් දඟපන්දු යන්න එක්ක කැඳවා තිබෙනවා ඉසිපතන නායකයා. ඔබ සඳහන් කළ විදිහටම තර්ස්ටන් පිතිකරුවන්ට පහර දීමට ආරාධනා කරමින් කඩුල්ලක් ලබා ගන්නට උත්සාහ කරන බවක් තමයි අපට පෙනෙන්නේ තිබෙන්නේ දැන්. තාම හොඳ ස්වීප් කිරීමක්, නමුත් පන්දු රකින්න ඒක තාම හොඳ කාර්යභාරයක් අවස්ථාවේදී තන් මේ ශානිකගේ ප්‍රතිප්‍රහාරය නලින්ද මේ කලින් කතා කරා වගේ යම්කිසි පීඩනයක් එල්ල කිරීමට හැකියාවක් තිබෙනවා. තවත් ලකුණු 30කින් 35ක් පමණ මේ දෙන්නා මේ විදිහටම ලකුණු ලබා ගත්තොත් අනිවාර්යයෙන්ම පීඩනයේ ඉසිපත්න විද්‍යාලය දිශාවට අනිවාර්යයෙන්ම වෙනස් වෙනවා. ඉතින් ඊට පෙර මේ කඩුව ලබා ගැනීම මම හිතන්නේ අනිවාර්යයි ඉසිපත්න විද්‍යාලයට. ශානික්‍ය පන්දු 18කදී ලකුණු 15ක් ඉතාමත්ම හොඳින් පන්දුවට පහර දෙනවා. ඒ වගේම ශානික්‍ය පිළිබඳව සඳහන් කළ යුතුයි. ඔහු තමන්ගේ මංගල මහා ක්‍රිකට් තරගයේ තමයි අද දවසේදී මේ ක්‍රීඩා කරන්නේ. කිසිදු ආකාරයක පැකිලීමකින් තොරව ඉතාමත් හොඳින් පන්දු යවන්නන්ට පහර දෙන ආකාරයක් වෙන්නේ තිබෙනවා වෙනවා. ශානික්‍ය දුගේ මංගල තරගයේදී තමන්ගේ කණ්ඩායමේ ගැලවුම්කාරයා වීමට ගොඩක් දුරට ඉඩ තිබෙනවා. මේ පන්දුවට පහර දෙමින් සිටින ආකාරයට මේ කවිඳු අමන්ත කඩලු 4ක් දවාගෙන තිබෙනවා මේ තරඟ වාරයේදී. යස්තෙවුමික කලින් අපි සඳහන් කර ආකාරයට ඉතාම ප්‍රසිවන්තව පන්දුවට පහර දෙනවා. ඔහුගේ සහාය මේ අවස්ථාවේදී අවශ්‍යයි ශානික්‍යයට. විහස් එක් අන්තයක් ආරක්ෂා කරගනිමින් පන්දු 24කදී ලකුණු 2යි. මේ විහස්ගේ තෙවන ලකුණ තර්ස්ටන් ඉනිම ලකුණු 51යි. මේ තමයි විහස්ගෙන් සිදුවිය යුතු වෙන ලකුණු ලබා ගැනීම. ගොඩක්ම ස්ටීමා නොකර මේ විදිහට ලකුණු 1 අවස්ථා ලකුණු 2 අවස්ථා ලබා ගැනීම. ඒකට ශානික්‍යයට කිසිදු පැකිලීමකින් තොරව ඔහුගේ පාරවල් වලට යා හැකි. තර්ස්ටන් විද්‍යාලය ලකුණු 51යි කඩලු 5ක් දැවි 19 පන්දුවාරේ නිමාවට පත් වෙනවා. ඒක ලකුණත් සමග යන තර්ස්ටන් විද්‍යාලය ලකුණු 52යි කඩලු 5යි. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill with lemon. What's the best ceiling sheet, Mr. Basunda? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can color it your way.
The plane ceiling. The roofing's Rhino. The ceilings, Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust, now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. යනුව නිකිල් සස්මික නැවත වරක් ඇඳවනවා ඉසිපතන නායකයා තිම්ල ලියනගේ තරම්ම ලොකු ඒටයක් ඔහුට ලැබුණේ නැහැ නලින්ද මං හිතන්නේ දිනුක අනුපමාල් යම් කිසි ප්‍රහාරයකට ලක්වීම මෙයට ප්‍රධානම හේතුව වුණා. තර්ෂන් කණ්ඩායම ලකුණු 52යි කඩලු 5ක් දැවි පන්දු අර 19කුත් පන්දුවක් අවසානයේ ශානික්‍ය දේශප්‍රිය ඔහුගේ මංගල මහා තරගයේ ක්‍රීඩා කරන්නේ තර්ෂන් කණ්ඩායම වෙනුවෙන්. ඒ වගේම විහස් තෙවුමික තවමත් වයස අවුරුදු 16ක ලාබාල ක්‍රීඩකයෙක්. ඔහුට අත්දැකීම් තිබෙනවා මේ සහෝදරයන්ගේ මහා තරගය තුල. අයිබෝන් චමුදිත අයිබෝන් සචින් කණ්ඩායම ප්‍රබල පීඩනයක පසුවන් ලකුණු 52 කඩලු 5යි. කිල් හොඳ පන්දු යෑමක් ලකුණු 9 කඩලු 2යි. ඉවර පායිනින් ඒ පිටට අපි දකිනවා විශේෂයෙන්ම සචින් ටෙනිස් කෝට් අන්තයට වඩා විද්‍යාමාවත අන්තයේදී නිකිල් හොඳින් පන්දුවේ දෝලනයක් ලබා ගන්න. මොකද අපි ටෙනිස් කෝට් අන්තයෙන් පන්දු යෑම සිදු කරේ වැඩි හරියක් වේග පන්දු යන්නේක වශයෙන් කෙවින් පන්දුවේ දෝලනයට වඩා වැඩි වේගයක් සහිතව නිසි පතිතයක් තමයි සෑම මොහොතක පවත්වා ගත්තේ. නිකිල් ඊට වඩා හාත්පසින්ම වෙනස් කර්තව්‍යයක් තමයි විද්‍යාමාවත අන්තයෙන් සිදු කරන්නේ. ඔව් එහිදී චමුදිත විද්‍යාමාවත අන්තයෙන් මේ වේග පන්දු යනන සඳහා වැඩි සහයෝගයක් තිබෙන. මොකද තන තීරුවේ තිබෙන සජීවී තනකොළ නැත්නම් අලුත් තනකොළ ප්‍රමාණය මේ පැත්තෙන් ඒ කියන්නේ විද්‍යාමාවත අන්තයෙන් ඒ තිබෙන වාසිය විද්‍යාමාවත අන්තයෙන් එන වේග පන්දු යනට වැඩිපුර ලබා ගැනීමට හැකියාවක් තිබෙනවා. මොකද තන තීරුවේ ටෙනිස් කෝට් පැත්තට වන්නට තනකොළ ටිකක් වැඩි ඒ වගේම සජීවී අලුත් තනකොළ මේ ලයින් එකක් තමයි තිබෙන්නේ අපිට මතු පිට. ඉතින් ටෙනිස් කෝට් පැත්තේ නැත්නම් ටෙනිස් පිටියාන්තයෙන් එනකොට එහා පැත්තේ තන තීරුවේ විද්‍යාමාවත අන්තයට වෙනකොට ටිකක් තනකොළ අජීවී ස්වරූපයක් තමයි පෙනෙන්න තිබෙන්නේ. හැබැයි මේ පැත්තේ තරම් අර පැත්තේ ලොකු තනකොළ මේකක් නැහැ, ලේ එකක් නැහැ. ඒ පෙර පාදේ ඩ්‍රයිව් කිරීම ලකුණු 2ක්. පන්දු 7යි පන්දු 4යි. ලකුණු 11යි කඳු 2යි. තවමත් නිකිල්ගේ පන්දු යැවීම නිසි පරිදි හඳුනාගත් ආකාරයක් අපිට පේන්නේ නැහැ. මොකද ඔහුට එරෙහිව තමත් ලකුණු 11ක් පමණයි ලබාගෙන තිබෙන්නේ. ඔහු මේ මොහොතේදී ස්ට්‍රික් ක්‍රීඩකයන් දෙදෙනෙකුගෙන් සහ එක් ගලේ ක්‍රීඩකයෙකුගෙන් තමයි පන්දු යැවීම සිදු කරන්නේ. ඔව් දැන් ශානික්‍ය දේශප්‍රියට වැඩි වගකීමක් ඔහුගේ කරමත පැටවී තිබෙනවා. විශේෂයෙන් ශානික්‍ය දේශප්‍රිය දැන් ගියවර මහා තරගයේ තෙවිදු දික්වැල් හා දියත් කරපු ඉනිමට හා සමාන ඉනිමක් තමයි දියත් කරමින් සිටින්නේ. ඔහු තරමක් වේගයෙන් පන්දුවට පහර දෙන්නට උත්සාහ කරනවා. මොකද මේ තනතීරුවේ තරම්ම සහායක් නැහැ පිටිකරුවන්ට. අතිරේක ලකුණක් ලැබෙනවා. වයිට් පන්දුවක් ලෙස විනිසුරු සංඥා කරනවා. බවුන්සර් පන්දුව. අද තරගයේ විනිසුරුවරු වශයෙන් කටයුතු කරන්නේ අසංග ජයසූරිය සහ ශාන්ත ෆොන්සේකා. පළමු පෙළ ක්‍රිකට් ශේෂ්ත්‍රය තුළ ඉතාමත් හොඳින් අත්දැකීම් තිබෙන සුශීලී විනිසුරුවරුන් දෙපළක් වශයෙන් අපට හඳුන්වා දෙන්නට පුළුවන්. පන්දු 19 පන්දු 4යි. ලකුණු 55යි කඩලු 5යි. ලකුණු 32කට කඩලු 5ක් බිඳ වැටුණු අවස්ථාවේ පටන් ශානික්‍ය සහ විහස් මේ සම්බන්ධතාවය ගොඩනංවමින් සිටිනවා. එවර ඉතාමත් දුර්වල පන්දුවක්. කඩලු රකින්නාට කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ පන්දුව රැක ගැනීම සඳහා. ලකුණු 2ක් ලැබෙනවා තර්ස්ටන් කණ්ඩායමට. මා එවර දකින්නේ සචින් ඔහු රවුන්ඩ් විකට් ආකාරයෙන් බොහෝ විට ඕවර් ස්ටම්ප් එකට වඩා මදක් බරව පන්දු යෑම තමයි සිදු කරන්න උත්සාහ කරන්න නැත්තේ. මොකද ඒ පන්දුව ඉතාමත් හොඳ ඇතුළත දෝලනයක් තිබුණා. ඒ තමයි ප්‍රධානම හේතුව කඳු රකින්නාට පන්දුව නිසි පරිදි ග්‍රහණය කරගන්නට එකවර ග්‍රහණය කරගන්න හැකියාව නොලැබීම.
නිවැරදි ආකාරයෙන් නෝ ස්ටම්ප් එකේ පන්දුව පතිත කරා නම් අනිවාර්යයෙන්ම ඊටමත් හොඳ දෝලනයක් සහිත පන්දුවක් වන්නට තිබුණේ මේ පන්දුව. ශානික්‍ය ලකුණු 20යි. ඒ වගේම විහස් තෙවුමික ලකුණු 3යි. සමස්ත ලකුණු ප්‍රමාණය ලකුණු 57යි. අවසන් පන්දුවට ස්ටේට් ඩ්‍රයිව් පහරකට උත්සාහ කරන්න නමුත් සාර්ථක වන්නේ නැහැ. ඒ අනුව පන්දුවාරය අවසන් ලකුණු 57යි කඩලු 5යි. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් චිල්වෙන් ලෙමන් ලකුණු 57යි කඳුළු 5යි පන්දුවාර 20ක් අවසන් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ශානික්‍ය සමගින් විහස් කඳුළු රැඳී සිටින ක්‍රීඩකින් දෙපළ. තරදු හර්ෂණ සහ පසිදු රත්නායක තමයි තර්ස්ටන් ඉනිම ආරම්භ කළේ අද උදෑසන. නමුත් ඔවුන් දෙදෙනාට සාර්ථක ආරම්භයක් ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. තරදු හර්ෂණ ලකුණු 14කට දැවී ගියා. ඔහු තමයි ලකුණු 10 සීමාව ඉක්මවා ගියේ ශානික්‍යයට පෙර. දැන් ශානික්‍ය ලකුණු 20යි. ඒ හැරෙන්නට බවන්ත ජයසිංහ, ඒ වගේම පස්තුදු රත්නායක, දේවප්‍රියහට අද දිනේදී සාර්ථක වීමට හැකියාවක් ලැබුණේ නැහැ තර්ස්ටන් පළමුවෙනිම වෙනුවෙන්. ඉසිපතන කණ්ඩායම මේ තනතිරුවේ වාසිය ලබා ගත්තා. ඉතාමත් හොඳින් ඔවුන්ගේ පළමු පන්දුවාර 3-4 ඔවුන්ට නිසි ඉලක්කයක් ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. නමුත් ඉන් අනතුරුව ඉතාමත් හොඳින් ඔවුන්ගේ පන්දු යවන්නන්ගේ ආධිපත්‍යය විදහා දක්වන්නට සමත් වුණා. විශේෂයෙන් කෙවින් සැමුවෙල් ඉතාමත් හොඳින් දස්කම් අතරට පැමිණියා මේ දක්වා. ගුවරට බස කරලා පෙරපාද ක්‍රීඩා කරන විශේෂයෙන්ම සචින් මද සුළං ප්‍රවාහයක් SSC ක්‍රීඩා පිටියේ ඒ පරාසෙන් හමාගෙන යනවා. නමුත් දඟ පන්දු යවන්න තරම් ලෙහෙසි නැහැ සුළඟ උපයෝගී කරගනිමින් පන්දු යම සිදු කරන්නට. විශේෂයෙන්ම අපි සුළඟත් සමගින් පන්දු යම සිදු කරන හොඳින්ම සිදු කළ හැකි ක්‍රීඩාංගන පිළිබඳව සඳහන් කරති ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයට දඟ පන්දු යවන්නන්ට කදිම වූ ස්ථානයක් විශේෂයෙන්ම හොඳින් පිතිකරුවන්ට ප්‍රබල ලෙස අභියෝගයක් එල්ල කිරීමට. රවුල් විකට් ආකාරයෙන් තමයි කවිඳු ඔහුගේ පන්දුව එහෙම සිදු කරන්නේ. පිටේ පිටත දාරේ වැඩි පන්දුව තර්ඩ් මෑන් කලාපයට යොමු වෙනවා. ඒ අතරතුර ලකුණු දෙකක් ලබා ගන්නවා. ලකුණු දෙකම ලැබෙන්නේ විහස් තෙවුමිකට. ඔහු දැන් ලකුණු 5යි. පන්දු 30ක් තුල තමයි ඔහු ලකුණු මේ 5 ලබාගෙන තිබෙන්නේ. ශානික්‍ය වේගයෙන් පිතිකරුවෙක් ලෙස පන්දු යවන්නන් ආක්‍රමණය කරමින් පන්දුවට පහර දෙද්දී විහස් තෙවුමික සෙමින් සීරුවේ ඔහුගේ අන්තය රැකගෙන පන්දුවට පහර දෙන බවක් තමයි පෙනෙන්න තිබෙන්නේ. විශේෂ ස්වීප් පහර ඔහු ඉතාමත් හොඳින් එල්ල කරා මේ ගෙවුණු පන්දුවාර කිහිපය පුරාවටම දඟ පන්දු යවන්නට එරෙහිව. තර්ස්ටන් කණ්ඩායම කඩලු 5ක් දැවී ලකුණු 59 පන්දුවාර 21ක් අවසන්. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් චිල්වෙන් ලෙමන්. ලකුණු 59 කඩලු 5කට පන්දුවාර 21ක් අවසන්. ශානික්‍ය සමගින් විහස් කඩුල්ල රැඳී සිටින ක්‍රීඩකයින් දෙපළ. ශානික්‍ය හොඳින් තනතිරෝ දැන් හසුරුවා ගනිමින් ක්‍රීඩා කරන ආකාරයක් පෙනී යන්නේ. විහස් තවත් කල් වේලා ලබාගෙන තනතිරුවේ ස්ථාවරත්වයක් ගොඩනගා ගන්නට උත්සාහ දරන ලබන ආකාරයක් අපට පෙනෙන්නේ. පන්දු 31කින් ලකුණු 5ක්. යලිත් වරක් නිකිල් විද්‍යාමාතන්තේ. ඒවට පෙරපාදේ ක්‍රීඩා කරන්නේ අවකාශයක් නැහැ. ලකුණක් ලබා ගන්නට විශේෂයෙන්ම සචින් තවමත් මේ ස්ප්ලිට් ක්‍රීඩකයින් දෙදෙනෙකු සමගින් නිකිල් පන්දු යැවීම මේ පිතිකරුවන් දෙදෙනා කොතරම් මේ තනතිර තුර ස්ථාවර වී සිටියත් සැහෙන ලොකු අභියෝගයක්. ඔව් අනිවාර්යයෙන්ම සමුදිත එතරම් ලෙහෙසි නැහැ. හැබැයි ඔවුන්ගේ මේ පළමු පැය අපි උදෑසන
පටන් ගත්ත වෙලාවේ තරඟ ආරම්භක වේලාවේ ඉඳන් පැවසූ දෙයක් තමයි මේ ආරම්භක පැය ඊටමත් වැදගත් ඊටමත් සෙමින් සීරුවේ පන්දුවට පහර දෙීමට අවශ්‍ය බව. නමුත් තර්ස්ටන් ආරම්භක සහ මුල් පෙළ පිතිකරුවන්ට සාර්ථක කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. හොඳ උපක්‍රමයක් ඒවල අනුගමනය කරේ. ඉක්මන් කෙටි ලකුණු ලබා ගැනීම යම් ආකාරයකින් මොවුන්ට වර්ධනය කරගන්නට හැකි නම් 4 පාරල් 6 පාරල් වලට යනවට වඩා දැන් ලකුණු පෝර කරකැවීම සිදු වී යුත්තේ. මොකද ලකුණු 60ක් වන විටදී මුල් පෙළ පිතිකරුවන් යලිත ක්‍රීඩාගාරයට හරවා යවන්නට ඉසිපතන පන්දුවෙන් හැකියාව ලැබී තිබෙනවා. මොකට යම් ආකාරයකින් ලකුණු 120ක ලකුණු 130ක සීමාව මෙම කණ්ඩු සංඛ්‍යාවෙන්ම රඳවා තබා ගන්නට හැකියාවක් තිබෙනවා. යලිත පීඩනය මා දකින ආකාරයට ඉසිපතනේ දෙස. ඔව් ඒ වගේම සමුදේ දැන් තර්ස්ටන් පිතිකරුවන් නිත්‍ය පිතිකරුවන් බොහෝමයක් දැන් ක්‍රීඩාගාරයේ රැඳී සිටින්නේ. නමුත් අසීම් මොහොමඩ් තව ඉදිරියේදී කඩුල්ලට අවතීර්ණ වීමට සූදානම් සිටිනවා. ඒ වගේම නිපුන් ප්‍රේමරත්නරත් යම් ආකාරයකින් ප්‍රතිකරණයෙන් දායකත්වයක් දැක්වීමට හැකි. ඒ හැරෙන්නට තනුග පලියවඩන සහ රංග රසාංක ඒ තරම්ම හොඳ ප්‍රතිකරුවන් නෙමෙයි. ඔවුන් කණ්ඩායම තුල සිටින්නේ ප්‍රධාන පන්දු යවන්නන් විදිහට. ඉතින් මේ කඩුල්ලේ සම්බන්ධතාවය ඉතාමත් වැදගත්. තර්ස්ටන් කණ්ඩායමේ පළමු ඉනිමේ ලකුණු සටහන වර්ධනය කර ගැනීම වෙනුවෙන්. එවරොන් ඩ්‍රයිව් පහර ස්ථානගත කිරීම සාර්ථකයි. පන්දු රකින්නට පන්දු නවතා ගන්නට හැකියාවක් නැහැ. ලොංගොන් දෙසින් පන්දුව 4 සීමාව වෙත ලකුණු 64ක් දක්වා ඒ ලකුණු 4ත් සමගින් තර්ස්ටන් විද්‍යාලයේ ලකුණු පෝර ඉහළ යනවා. යනුව ශානික්‍ය දේශප්‍රිය තමයි මේ දක්වා පන්දුවට පහර දෙමින් ආක්‍රමණශීලී ලෙස 4 පහර එල්ල කරමින් සිටියේ. නමුත් දැන් පිහස් තෙවුමිකත් ඒ ආක්‍රමණශීලී බව තරමක් ලබාගෙන තිබෙනවා. ඔහුගේ පළමු 4 පහර තමයි එල්ල කරන්නේ. පන්දුව එන මාර්ගයට හොඳින් අවතීර්ණ වෙමින් ඉතාමත් හොඳින් ඒ ඔන් ඩ්‍රයිව් පහර යොමු කරනවා ලොං ඕන් කලාපය හරහා. විශේෂයෙන්ම යම් තාක් දුරකට පන්දුවේ පැහැය දැන් නැති වී ගොස් තිබෙන්නේ. මොකද ඒ උනත් නිකිල් තවමත් හොඳ උත්සාහයක නිරත වෙන පන්දුවේ දෝලනය නිරන්තරයෙන්ම කණ්ඩු වෙතට ලබා ගන්න. ඒ වැදගත්. නමුත් විහස් හොඳින් කල්පනාකාරීව පෙර පාදයේ සෑම මොහොතකදීම ආරක්ෂාකාරී වන්නට වග බලාගෙන තියෙන මේ මොහොත දක්වා. ඔව් අනිවාර්යයෙන්. ඉතින් ශ්‍රී ලංකාව සහ පාකිස්තානය අතර පැවැත්වෙන දෙවනි ටෙස්ට් තරගයත් මේ අවස්ථාවේදී ගාල්ලේදී ක්‍රියාත්මක වනවා. අද දෙවන ටෙස්ට් තරගයේ දෙවන දින ශ්‍රී ලංකා කණ්ඩායම පළමු ඉනිම සඳහා කාසිවාසි දිනාගෙන ලකුණු 378ක් ලබාගෙන තිබෙනවා සියල්ලන්ම දැවී. ඉතින් දිනේෂ් චන්දිමාල් අර්ධ ශතකයක් ලබා ගත්තා. ඊයේ දිනේදී ලකුණු 80කට ඔහු දෙවී ගියා. ඒ වගේම ඖෂධ ප්‍රනාන්දු ආරම්භක පිටිකරුවා විදියට ලකුණු 50ක් ලබා ගත්තා. නිරෝෂන් දික්කෙල්ල ලකුණු 51යි පන්දු 54ක් තුල. පායිනෙන් ඉවතට පන්දු වාරය අවසන් 64යි කණ්ඩු 5කට තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. අද උදෑසන කාලේ උදෑසන පැයේ දක්නට තිබුණු කාලගුණික තත්ත්වයට වඩා හාත්පසින්ම වෙනස් කාලගුණික තත්ත්වයක් තමයි සමුදිත දැන් අපිට SSC ක්‍රීඩාංගණයේ අවටින් දැක ගන්නට හැකියාව තිබෙන්නේ. විශේෂයෙන් ඉතාමත් හොඳ අවරශ්මයක් මේ වන විට පතිත වෙනවා ක්‍රීඩාංගණයට. විශේෂයෙන්ම සචින් උදෑසන කාල වේලාවේ තිබුණු කාලගුණ තත්ත්වය පන්දු යවන්නන් හොඳින් උපයෝගී කරගත්තා. ඒ සෞම්‍ය කාලගුණ තත්ත්වයෙන් පන්දු යවන්නන්ට එතරම් වෙහෙස මහන්සියක් නැහැ. උදෑසන තිබ්බේ ජීවෙන්න පන්දු යෑමේ හැකියාව එකලෙසම හොඳට පවත්වා ගන්න හැකියාව තිබුණා. ඒවර පැඩල් ස්කූප් කිරීම ෆයිලෙක් දිසින එක ලකුණයි. ලකුණු දෙකක් දක්වා වුණ පරිවර්තනය කරගන්නවා මේ පන්දු පහර සමගින්. ලකුණු 66යි කණ්ඩු 5කට. තනතිරුවේ ස්වභාවය පිළිබඳ මවුන්ට දැන් හොඳ අවබෝධයක් තිබෙනවා. ශානික්‍ය විහස්ට වඩා අපි සඳහන් කරොත් ශානික්‍ය යම් ආකාරයකින් පහරවල් කලා පෙරබෙන්නට උත්සාහයක් දරන ලබන ආකාරයක් පෙනෙන්නේ. විහස් සෑම මොහොතකදීම කඳුල්ල ආරක්ෂා කරගනිමින් ස්ථාවරත්වයක් ගොඩනගා ගන්න ආකාරයක් පෙනෙන්නේ. එවර පියවර කීපයක් ඉදිරියට කැඳවන්නේ ලොං ඔන් දෙසින් එක ලකුණයි.
චමුදිත වියස් තෙවුමික පසුගියදා නිම වුණු 58 වන සහෝදරයන්ගේ මහා සංග්‍රාමය තුලත් විශේෂයෙන් තර්ස්ටන් දෙවනින් වෙනුවෙනුත් දියත් කළේ මෙවැනි ආකාරයේ ඉනිමක්. ඔහු පන්දු 78ක් තුල ලකුණු 29ක් ලබා ගන්න ඔහුට ඒ තරගයේ පළවෙනි ඉනිමේදී නම් සාර්ථක වෙන්නට හැකියාවක් ලැබුණේ නැහැ. නමුත් අද මේ ශානික්‍ය සමග තමත් හොඳ සම්බන්ධතාවයක් ගොඩනංවමින් තිබෙනවා මේ අවස්ථාවේදී. විශේෂයෙන් ශානික්‍ය පළමු වරට තමයි තර්ස්ටන් කණ්ඩායම වෙනුවෙන් මේ මහා තරගයක් ක්‍රීඩා කරන්නේ. එවර ස්වීප් පහර ඩීප් ස්කෝලෙක් දෙසින් කලකුණයි. විහසුත් දැන් ඉලක්කම් දෙකේ ලකුණු සංඛ්‍යාව. වියස් ලකුණු දැන් 10යි. ඒ වගේම ශානික්‍ය ලකුණු 24යි. මීට පෙර තරදු හර්ෂණ දෙවි ගියා ලකුණු 14කට. ඒ හැරෙන්නට බවන්ත ජයසිංහ ලකුණු 8යි. රවුන්ඩ් විකට් ආකාරයෙන් තමයි ශානික්‍යයට පන්දු යෑමට උත්සාහ කළේ කවිදු ආමන්ත. අසංක ජයසූරිය මේ අවස්ථාවේදී තරඟ විනිසුරු ලෙස කටයුතු කරන්නේ. එවර යරිතරක් ස්වීප් පහර ඩීප් ෆයිලෙක් දෙසින් පන්දුව ස්ථානගත කිරීම යමාකාරකින් සාර්ථක වුණා. එවර වගේම දක්ෂ පන්දු නතර කිරීමක් ඔබට එක බලා ගන්නට හැකි වේවි පුනරුපණය. නිකිල් ලොංග් ලෙග් කලාපයේ සිට ඉතාමත් වේගයෙන් දිවාවා ඩීප් ෆයිල් ලෙග් කලාපය වෙත. නමුත් හොඳ උත්සාහයක් දරන අවසන් මොහොතේදී හතරේ සීමාවෙන් ඒ පිට පන්දුව නවතා ගැනීම සඳහා ආසන්න අවස්ථාවක් සැජ. නමුත් පන්දුවාරයේ අවසන් ලකුණු 71යි කඩලු 5යි 59 වන සහෝදරයන්ගේ මහා සටන තමයි අද ක්‍රියාත්මක වන්නේ කොළඹ SSC ක්‍රීඩාංගණයේදී. ඉතින් මේ මහා තරගයට කණ්ඩායම් දෙකේ ක්‍රීඩකයන් 22ක් ක්‍රීඩා කරනවා. මේ තිබෙන්නේ ඒ ක්‍රීඩා කරන ක්‍රීඩකින්ගේ නාම ලේඛනය. තර්ස්ටන් කණ්ඩායම් වෙනුවෙන් පසඳු රත්නායක, තරදු හර්ෂණ, ශානික්‍ය දේශප්‍රිය, බවන්ත ජයසිංහ නායකයා, තේනුක දේවප්‍රිය, විහස් තෙවුමික, උෂාන් ඉමේෂ, අසීම් මොහොමඩ්, නිපුන් ප්‍රේමරත්න, තනුග පලිහවඩන සහ රංග රසාංක ක්‍රීඩා කරනවා. ඒ වගේම ඉසිපතනය වෙනුවෙන් නවීන් කනිෂ්ක, තරුෂ නෙත්සර, යසිත් කළුපහන, තිනුල ලියනගේ, රන්දුණු ගංගනාත්, තරුෂ්ක අශෙල්, කවිදු ආමන්ත, යුනිත් සෙනවිරත්න, කෙවින් සැමුවෙල්, දිනුක අනුපමා සහ නිකිල් ශෂ්මික ක්‍රීඩා කරනවා මේ 59 වන සහෝදරයන්ගේ මහා සංග්‍රාමය තුළ. ඒ වගේම තර්ස්ටන් කණ්ඩායමේ ක්‍රීඩකින් 30 දෙනෙක් සිටිනවා පළමු වරට මහා තරගයක් ක්‍රීඩා කර. විශේෂයෙන්ම එම ක්‍රීඩකින් දෙදෙනාගේ ආධුනික භාවයක් පේන්නේ නැහැ. ඔවුන් ඉතාමත් හොඳින් පරිණතාකාරයෙන් මේ තරගය තුළ දැන් මේ මොහොත වන විට තමාගේ කර්තව්‍ය ඉටු කරමින් සිටින ආකාරයක් අපිට දැක බලා ගන්න තිබෙන්නේ. පන්දුවර 23ක් අවසාන ලකුණු 71යි කඩලු 5යි. යම් ආකාරයකින් ජීවියක් දැන් තර්ස්ටන් ඉනිමට එකහසු වී තිබෙනවා. විහස් සමගින් මේ මොහොතේදී ශානික්‍ය හොඳ ස්ථාවරත්වයක් තන තීරුව තුර ගොඩනගා ගනිමින් ක්‍රීඩා කරන ආකාරයක් අපිට පේන්නේ යන්නේ. විශේෂයෙන්ම ෆයිඩ් ලෙග්, ඒ වගේම පොයින්ට්, එක්ස්ට්‍රා කවර්ස්, මිඩ් ඔන්, මිඩ් ඔෆ්, ඒ වගේම මිඩ් විකට්, ස්ක්වා ලෙග් යන ස්ථානයන්හි වඳුරකෙනන් ස්ථානගත කොට තිබෙනවා. කෙවින් බන්දයම සඳහා කැඳවන්නේ. කෙවින් සැමුවෙල් කෙටි විරාමයකින් අනතුරුව නැවතත් කැඳවුම් ලබාගෙන තිබෙනවා විද්‍යාමාවත අන්තයේ. එය තමයි ඔහුගේ හොඳ බාන්තය, වේග පොන්දුවන්නට හොඳ බාන්තය විද්‍යා මාවත මේ තනතිරුව හා සස්නා බලනකොට පන්දුවාර 5යි එක් නිලකුණු පන්දුවාරය ලකුණු 9කට කඩලු 3යි. තමත් හොඳ පන්දු යැවීමෙන් හොඳ දස්කම් අතරට පැමිණියා මේ දක්වා. ඔහු යම් ආබාධයක් නිසාවෙන් ඔහු මේ පිටින් ඉවත් ගොස් සිටියා මීට පන්දුවාර කිහිපයකට පෙර. යම් මස්පිඩු ඇදීමක් විය යුතුයි කලවාශ්‍රිතව. ඒ සඳහා ප්‍රතිකාර ලබාගෙන නැවතත් පන්දු යැවීම සඳහා ඔහු කැඳවුම් ලබාගෙන තිබෙනවා. හොඳ බවුන්සර් පන්දුවක්, කෙටි වේගවත් බවුන්සර් පන්දුවක්. කෙවින්ගේ ආගමනය සෑන් ලොකු පීඩනයක් එල්ල කරා. මොකද ඔහුට පන්දුවාර 5යි එක් පන්දුවක් තුළ ලකුණු 9ක් පමණයි ලබා ගැනීමට හැකියාව ලැබී තිබෙන්නේ පිතිකරුවන්ට, තර්ස්ටන් පිතිකරුවන්ට. පන්දු 31ක් තුළ ශානික්‍ය හොඳ ස්ථාවරත්වයක් ලකුණු 27යි නොදවි. යලිත් වරක් කෙටි පන්දුවක් අපකට් පහර ඉවර ස්ථානගත කිරීම සාර්ථක කරගන්නවා. ඩීප් තර්ඩ් මෑන් දෙසින් ලකුණු 4ක් ලෙස පන්දු ස්ථානගත වදී ශානික්‍යයට 31යි, තර්ස්ටනේ 75යි කඩලු 5කට.
පෙර පන්දුවට හා සාපේක්ෂව තරම්ම වේගයෙන් පන්දුව යොමු කළේ නැහැ. තරමක් වේගය අඩාල කරමින් තමයි ඒ පන්දුව යොමු කළේ. පන්දුව කෙටි වැඩි වුණා ඒ අවස්ථාවේදී. ඕනෑ තරම් වේලාව තිබ්බ අපකට් පහරට යන්නට. කිසිදු පන්දු රකින්නෙක් රඳවා සිටියේ නැහැ. තර්ඩ් මෑන් හෝ ඩීප් ෆයිනල් එක කලාපේ පහසු ලකුණු 4ක් ශානික්‍යයට. මේ අවස්ථාවේදී ඉසිපත්තන නායකයා කෙවින්ගේ යලිත් කැඳවීමෙන් මීටත් වඩා දෙයක් අනිවාර්යයෙන්ම බලාපොරොත්තු වුණා. මොකද මේ පිටිකරුවන් යුගලේ හොඳ ස්ථාවරයි දැන් කඳුල්ල තුල. මේ කඳුල්ල දවා ගැනීමට වෙනස් උපක්‍රමයක් අනුගමනය නොකළහොත් අනිවාර්යයෙන්ම මොහොන් දෙදෙනාට හොඳ ලකුණු සංඛ්‍යාවක් කරා යාමට අවකාශයක් තිබෙන හොඳ ආගමනයක්. ඒවර දෝලනයට වඩා පිටිකරුවා වෙතට පන්දුවේ යමක් සිදු කරන ආකාරයක් අප දුටුවේ. මේ සම්බන්ධතාවය 6 වෙනි කඩුල්ලේ සම්බන්ධතාවය මේ වන විට ලකුණු 43යි. ඉතාමත් හොඳ සම්බන්ධතාවයක්. තර්ස්ටන් කණ්ඩායමට අවශ්‍යම සම්බන්ධතාවයක් අවශ්‍යම මොහොතේ ගොඩනංවන ආකාරයක් තමයි පෙනෙන්නට තිබෙන්නේ. මේ ලාබාල ක්‍රීඩකයන් දෙදෙනා විශේෂ සේවමික තවමත් වයස අවුරුදු 16යි. ඔහු මීට පෙර මහතරංග ක්‍රීඩා කර තිබෙනවා. ශානික දේශප්‍රිය වයස අවුරුදු 18යි. ඔහුගේ මංගල මහතරංගයේ මේ ඉවර පායිනේ පිටට. ඒ වගේම තවත් ක්‍රීඩකයන් දෙදෙනෙකු තර්ස්ටන් වෙනුවෙන් ක්‍රීඩා කරන්නේ ඔවුන්ගේ මංගල මහා ක්‍රිකට් තරගයේ. ඔව් තනුග පලිහ වඩන ඒ වගේම උෂාන් ඉමේෂ තර්ස්ටන් වෙනුවෙන් තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන් අද මංගල මහා තරග වරම් දිනාගත්තා. යලිතරක් ඉවර කෙටි පන්දුවක්. එතරම් වේගයක් දකින්නේ නැහැ. පෙර පන්දු වාරවලට සාපේක්ෂව කෙවින්ගේ ආරම්භක පන්දු වාරවල ඊටත් වඩා ඔහුගේ හොඳ වේග රිද්මයක් පවත්වා ගත්තා. අප දුටුවාර විශේෂයෙන්ම මෙම පන්දු වාරය තුලදී අර එල්ල කරන ලද අපකට් පහරේ තිබ්බ පන්දුවෙත් එතරම් වේගයක් තිබුණේ නැහැ. ඒ ඔහු අර මීට සුළු මොහොතකට පෙර ආබාධයෙන් අනතුරු ක්‍රීඩා පිළිවෙලට පිවිසෙන නිසා දෝ කියන සැකයත් මා වෙතට එනවා. බලමු මේ පන්දුවේ අනතුරුව සඳහන් කරමු ඒ ගැන. පසුපස පාදේ ග්ලයිඩ් කිරීම ලකුණක් නැහැ. පන්දු වාරයේ අවසන් ලකුණු 75 කණ්ඩු 5කට තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. Thurstan College 75 for 5 after 24 overs. Shanikya and Vihas Theumika doing the rebuilding job for them. Nigan, a very good recovery so far. Well, very impressed with Shanikyan. For a debutant, he certainly showed a lot of intent, applied himself there, absorbed the pressure, and made it easy for Vihas Theumika, in fact, the senior batter of the two. No, what I really liked about him was how he counter-attacked. He made sure that he put away all the loose balls. As you can see, his strike rate is really high, 31 of 36 deliveries. Looks like a really good prospect for Thurstan College in the coming years. But there's two ways to go. It's either absorb it all or repel it all. He took the second one. Well, Vihas Theumika is doing the first one. Quick single, chance there. A good throw was what is required there. Not a good throw by the slip fielder. A better throw would have been really close. That's Shanikya as well. Oh, better throw was totally gone. Was not even in a frame there. All he had to do was flick the delivery back to the keeper. Fortune favors the brave, as they say. Shanikya still out there. The only thing is I don't understand what was the brave part there. It was easy, it's very sneaky.
likes to be busy on the crease, and that's one way to actually get rid of pressure. Laksisi, I think he's done it brilliantly. Chanakya so far, just don't want to put the mockers on him. So many people say sometimes attacking is the best form of defense, and he's doing that really well. They were 32 for 5 when he came out to bat, but made sure that he transformed all the pressure to Isipathana, and once again he comes down the track, flicks it away for a single, using his feet really well as well. Chanakya. There's two ways to it, Laksisi. I think Chanakya is actually negating the attack from Isipathanians pretty well. But also, kudos to Pathana's keeper. But look at that, he's going from an attack to defense. Field set. He's got his straightish fielders covered, he's not allowing the batters to drive, he's got a slip in, got the extra cover, and also a square leg, a wide fine leg kind of a square leg there. But that is to protect the defensive stroke. At the same time, he's got 3 men on the fence in the leg side. So I like that captaincy from the Isipathana skipper. So they end of 25 overs, 79 for 5. ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Maliban lemon puff lemon puff Maliban lemon puff හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Maliban lemon puff lemon puff Maliban lemon puff Maliban lemon puff chill when lemon. Kevin Samuel to continue. 3 for 13 so far in 6 overs. Someone Isipathana College missed really badly during the previous encounter. They lacked this thing. They missed that third fast bowler quite a lot, especially after the injury of Nikhil Sasmika. But today, Kevin Samuel, he has arrived here and he has bowled really well. Complimented Nikhil really well today. That's cut away by Chanakya, and that will reach the boundary. Well placed by Chanakya. Is continuing to be attacking. Not very 100% intended it to. I wonder if he forgot that the slip was on place, but still safe. Played it late. And full credits to the youngster. Quite a risky stroke considering the fact that the first slip is still there. But it pays off at the end for Chanakya on 38 of 39 deliveries, scoring at nearly run a ball. Attempted short delivery by Kevin. The 6-wicket partnership between Chanakya and Vyas has reached the 50-run mark. A really good stand, just what they need at Thurstan College. They were under a lot of pressure after losing 5 wickets for 33 runs. We talk so much about how the first hour is really important. In Isipathana College, they took 5 wickets, but since then, there's been really good work from the two batters to mount a really good comeback. Chanakya, the big match debutant, leading the charge for them. Now this is the 6-wicket partnership. Chanakya, a contribution of 38, and Vyas Theumika, the more watchful one, contributed 11. Solid stuff from the two youngsters. Well done. This is what's kept Isipathana College in the game. Exceptional in the field. That always pays off.
Just to remove the danger man for them, Tenuka Deva Priya. I think it was Kamidu Amanta who took a terrific catch. The man who they failed to get out during the previous match. So that was a big wicket for them. Olu's ball failed to put away. Shanika would not mind it. There's already been an eventful over for him. He's got a boundary already in this. That should have been put away. As during the last 18 balls, they have scored 12 runs, 2 boundaries. Shanika scoring both of them. The matter is that if you lose out on such a delivery, you either forget it completely. That's it. End of him. He was playing that late cut. And it was set up brilliantly from Kevin Samuels. The short one doing the trick once again for the fast bowler. Now Shanika was batting really well, but he finally falls to Kevin Samuel, who took his 4th wicket. Here's the replay once again. Couldn't clear the short third man fielder. Quite unfortunate. Now he attempted the same stroke early in the over as well, but he was successful. Yeah, that's why I said I wonder if he forgot that there was a slip in face. So that's the end of Shanika Deshapriya. 38 runs for him, but well earned 38, I should say, to 83 for 6. ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Maliban lemon puff lemon puff Maliban lemon puff හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Maliban lemon puff lemon puff Maliban lemon puff Maliban lemon puff chill when lemon. What's the best ceiling sheet, Mr. Basundan? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. You can color it your way. The plain ceiling. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust, now in a new formula. Rhino roofing and ceiling sheets. I know. Rhino. Maliban lemon puff ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Maliban lemon puff lemon puff Maliban lemon puff හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Maliban lemon puff lemon puff Maliban lemon puff Maliban lemon puff chill when lemon. Well, that brings Azim Mohammed to the crease. He's already scored a 50 for his alma mater. I think the alma mater is in dire need for another here. Yes, Megan, the perfect time for him to come out here and score a good knock. 83 for 6, Thurstan College, under a lot of pressure. And the partner in crime joins. By bowled. A lot of pace here from Nikhil. He joins his partner in assault as Kevin Samuels just picked up his 4th wicket. Just Megan, since the beginning of today, how good have they been, Nikhil and Kevin Samuel? Perfect combination for Isipathana College. Yeah, the two have been exceptional. I'm very impressed with very impressed with Nikhil and the thinking behind the two bowlers. They've got very good heads on their shoulder, because the skill could be instilled and it's not that big a deal, but getting them to think, getting them
to play these tactics right. Work the batter, plan it, and stick to the plan and execute it. You know, that's not easy, and that's an art, in fact, when it comes to fast bowling. And I think these two have mastered it quite well. Well, mix up a direct hit would have gotten him. This is what pressure does. Everything's happening at the center. We are Stemika, ball watching. A yes or no, and a confusion. He was not even in the frame. Again, I think Thurstan College, something's coming. Something's coming Isipathana's way, and that is total credits to pressure. Yes, the Thurstan batters living dangerously here. 2 close calls. Isipathana needed direct hits, but unfortunately that didn't happen. So let's see. Now a lot will depend on Vyas Theumika, how he continues to bat. He's on 12. Now he was playing second fiddle to Shanikya during the earlier partnership. Well, Shanikya Deshapriya, of course, he looked the one to have taken them out of danger. Again, short ball. They've been using that one for very good effect, Isipathanians. Now Shanikya was batting really well. Probably a little lapse in concentration, Megan. The replay once again. Now, as you mentioned, the slip was there, the short third man was there. There was really no need to play that kind of a stroke. He was well set up. Well, the first boundary was a shorter delivery. He went for the shot. It was marginally short, the first one, but that's when probably Kevin Samuel set his mind to bowl the short one and surprise him after 3 full-length deliveries. And he fell prey for it. Well, that is the end of 27th over. 85 for 6. Well, that also is time for lunch. The fielders are walking off and the bails come off. So it has been a very, very eventful first session today. And Isipathana College totally on top of the game right now. Yes, if you remove that little knock from Shanikya, it has been all about Isipathana. The 2 quicks, Nikhil and Kevin Samuel, sharing 6 wickets between them. Totally in control at the moment, Isipathana. They just need to take the remaining 4 wickets as quick as possible and then try to post a formidable score. Yeah, I should also give a lot of credit to the man that walking right in front. The Pathana captain silently he's been wonderful in the field today, because I think he's just equipped his fast bowlers to go out there and hunt. And he's given them the right gears, he's given them the right tools, and his fielders supported him very well. So all in all, they were hunted in packs, and that's paid off. Well, not a merry card coming up for Thurstan College. If you're a Thurstonite, you won't want to see this. Bhavanta Jayasinghe gone for 8. Tenuka gone for a duck. And Vyas Theumika already struggling at the center with just 12 runs. Those are the big names of Thurstan College. Except for that gritty knock from Shanikya. I think the rest have just fallen prey for this Isipathana College attack. So just 7 extras and 27 overs in the first innings, first session. When you talk about the bowling of Isipathana College, it's all about Kevin Samuel and Nikhil Sashmika. Nikhil 2 wickets for 21, Kevin 4 for 17.
Rest of the bowlers, they did contribute, but they didn't take any wickets. Randunu, none for 19, Dinuka, none for 5, and Kavindu, none for 16. The wickets, first wicket fell when they were on 18, then second at 19, third at 19 as well, then the fourth wicket at 31, fifth at 32, and then a little partnership for the sixth wicket of 51 between Vihas and Shanikya, but Shanikya fell just 1 before the lunch break, which will be a really big blow for Thurstan College. Yeah, the fact that the pair were able to come back into the attack and clean up the settling in better before lunch shows how much of a vital cog those two are. And this is how the day panned. Look at that. It was gloomy, it was overcast, and they used it very well, the two fast bowlers. The openers actually had a really good start, scored 18, but this was the beginning of the little phase which the two pace bowlers dominated for Isipathana College. Kevin Samuel coming into that after the 2 wickets by Nikhil. You know how they laid the foundation for the setups which they took wicket. It was really good to see, as you said, Megan. This was not needed from Bhavanta Jasing. I think this is where the team was entirely let down by their star player. From there on, momentum was grabbed completely. Yes, there was momentum towards Isipathana College even when Bhavanta walked in. But they certainly sealed the deal right from that wicket. Yes, Bhavanta is someone who can change the game completely. So that wicket was really priceless for Isipathana. Well, and the Pathanians totally capitalized on it. And we should say, we can't praise enough the fast bowlers. They've done a brilliant job. The specialty is Megan, as we know, said so many times in this session, they played the thinking game really well. And the captain, he complimented them really well as well, Tinoli and again. All around a great performance. Without any doubts, the session belongs to Isipathana College, the first session of this 59 Battle of the Brothers. So let's see whether Thurstan College can mount a comeback. Well, it's a large win in this first session for Isipathana College, and I think this win could impact the last session of the game, because this is where they've grabbed all that momentum. This is where they've set up their path, their foundation right. I think they have a good opportunity to produce a result here. Well, that's about it for the first session here in the 59th Battle of the Brothers, and we'll see you after a short break in the post-lunch session. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. What's the best ceiling sheet, Mr. Basundan? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. I know. You can color it your way.
The plane ceiling. The roofing's Rhino. The ceilings, Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust, now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිපිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. I know. You can color it your way. The plain ceiling. The roofing's Rhino. The ceilings, Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust, now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. මැලිබන් ලෙමන් පෆ් ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිපිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. මැලිබන් ලෙමන් පෆ් ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිපිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. මැලිබන් ලෙමන් පෆ් ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිපිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. මැලිබන් ලෙමන් පෆ් ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිපිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. දැන් මේ සෙමිෆයිනල් තරඟයේ කල්කටාල පැවතුණු ගල්මුල්ලේ වෙනකොට ඔබ ඇත්තටම ගිහිල්ලා නායකයාට කියනවා නේද අරවින්ද වෙතන පන්දු රකින්න තියන්න එපා මොකද ඌට යම්කිසි දෙයක් වැදිලා ආබාධයක් සිදු වුණොත් එimhe අවසාන තරඟයට ඇවිල්ලා ප්‍රශ්නයක් වෙනවා මම එතනට යන්නම් කියලා ඔබ වොලන්ටියර් වෙනව නේද අනිවාර්යයෙන් ඒක මොකද ඇත්තටම කිව්වා වගේ මේ අපේ ඉන්න මේන් බැට්ස්මන් කෙනෙක්
ඉතින් මට ඉන්ජරි එකක් වුණොත් මට කාලයක් තියෙනවා රිකවර් වෙන්න. එතකොට අරින්ද ඇඩවර්ඩ්නෝ ෆයිනල් එකට තියෙන දවස් දෙක තුනයි. ඉතින් අපේ ලොකුම බැට්ස්මන්. ඉතින් මට කොහොම හරි ලොකුවටම එහෙම නෙවෙයි මට තේරුනේ මට අරින්දය ගන්න. ඇතුළට තියාගන්න එක තමයි ඉතින් ඕක වෙන්න ඕනේ මගේ හිතේ කියෙන්නේ නැත්තේ. ඉතින් දැක්ක හැටි අපි මේන් එකේ නොයා නම් මට හිතෙනවා එයාව ගන්න කියන එක තමයි. මගේ හිතේ ඔක්කොම ඇතිනේ ඒකනේ. ඒක නිසා මම ආයෙ එතෙන්ට යන්නේ. ලයින් එකට. එතකොට තමයි ආයි ඔය බෝතල් ටික එන්නේ. වෙන ගොඩක් ක්‍රිකට් බලලා තිනවා. ක්‍රීඩකෙක් හැටියට, තේරීම් කමිටුවේ සමාජිකයෙක් හැටියට සහ කළමනාකරුවෙක් හැටියට ජාතික කණ්ඩායමේ දැන් මේ කාල සීමාවේදී මේ කාල සමයේදී ඔබ ගොඩක් ක්‍රීඩකින් දැකලා තියෙනවා. මේ අතරින් ඔබ දන්නේ කවුද ඔබ දැකපු කඩළු රකින්න මහේෂ් ගුණතිලකද, කුමාර් සංගක්කාරද, ප්‍රසන්න ජයවර්ධන නැත්නම් වෙන කෙනෙක්? ඔයතරම මහේෂ් ගුණතිලක මම බොහොම සුළු කාලයක් තමයි දැක්කේ. තාමත් හොඳ කඩළු රකින්නෙක්. ඔහු ස්වභාවයෙන්ම කඩළු රකින්නෙක් වශයෙන් තමයි ක්‍රීඩා කරේ. ඒ වගේම හේමන්ත දේවප්‍රියයි තාමත් හොඳ කඩළු රකින්නෙක් වශයෙන් සිටියා සමකාලීන ක්‍රීඩකෙක් වශයෙන්. ඉතින් ඒ වගේම ප්‍රසන්න ජයවර්ධන. ඉතින් මේ තුදෙනා තමයි මම හිතනවා මම දකින්නවා නම් හොඳ කඩළු රකින්නෝ වශයෙන් සිටියා කියලා හිතනවා නම්. නමුත් මේ කාල වකවානු වෙනස්. අපි හේමන්ත දේවප්‍රිය ගත්තොත් ඔහුට දකුණු අප්‍රාණ සංචාරයේ ගිය නිසා ඔහුට ක්‍රීඩා කරන්න ලැබුණේ නැහැ වැඩි කාලයක්. මහේෂ් ගුණතිලකත් ක්‍රීඩා කරේ ටෙස්ට් තරඟ එකක් හරි කීපයක් පමණයි. ඉතින් ඔහුටත් දක්ෂතා දක්වන්න ලැබුණේ නැහැ. නමුත් ප්‍රසන්න ජයවර්ධන මම හිතනවා ඔහුට අවස්ථාව ලැබුණා ඔහුගේ දර්ශකම් දක්වන්න. ඉතින් ගොඩක් වෙලාවට අපි කඩළු රකින්නෙක් හොඳයි කියලා කියන්නේ විකට්ටුව ආසන්නයේ කඩළු රකින්නකොට විශේෂයෙන්ම දඟපන්දු යවන්නන්ට ඒ වගේම වේගත් පන්දු යවන්නන්ට කඩළු ළඟ ඉඳලා කඩළු රකින්නට හැකියාව තිබෙනවා නම්. ඉතින් මම හිතනවා ඒ ඔක්කොම දිහා බැලුවාම ක්‍රීඩා කරන්න අවස්ථාව සැලසුණු ක්‍රීඩකයන් වශයෙන් මම හිතන ප්‍රසන්න ජයවර්ධන ඉස්සරහින් සිටිනවා කියලා. කුමාර සංගක්කාරගේ නමත් සඳහන් කරා. කුමාර සංගක්කාර ඇත්තටම හොඳ පිටිකරුවෙක් වශයෙන් තමයි කණ්ඩායම එක්කුනේ. ඉතින් බොහෝ දුරට කණ්ඩායමේ බැලන්ස් එක බලනකොට පිටිකරුවෙක් කඩළු රකින්නෙක් වශයෙන් ක්‍රීඩා කරොත් ඒ ගැන යම්කිසි වාසියක් කණ්ඩායමට ඇති වෙනවා. ඉතින් මම හිතනවා ඒ වාසිය තමයි ගොඩක් වෙලාවට තේරුම් කවුටුව ගත්තේ. ඉතින් රොමේෂ් කරුමිතානගේ පස්සේ කුමාර සංගක්කාර පටන් ගත්තා. නමුත් විශේෂයෙන්ම කියන්නේ කුමාර සංගක්කාර අපි කියනවා හાર્ඩ් වර්කින් කියලා. තාමත්ම මහන්සියෙන් තමන්ගේ ක්‍රීඩා කෞශල්‍ය දියුණු කරගත් ක්‍රීඩකයෙක්. ඉතින් ඔහු තරම් වෙහෙසක් තමන්ගේ ක්‍රීඩාව දියුණු කරගන්න අත ක්‍රීඩකයෙක් නැති තරම්. ඒක පේනවා ඔහුගේ ස්ටැට්ස් බැලුවාම. ස්ටැටිස්ටික්ස් බැලුවාම පේනවා ඔහු කොතරම් ස්ටම්ප් කිරීම වලට අසු කරගෙන තියෙනවද, කැචර්ස් අල්ලලා තියෙනවද කියන එක. නමුත් දක්ෂතාවය අතින් බැලුවොත් මම හිතනවා ප්‍රසන්න ජයවර්ධන ඉස්සරහින් සිටිනවා. මහේෂ් ගුණතිලකේ තරම් පසුපසින් නැහැ කියන එක තමයි මගේ ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon මම මේ අවුරුද්ද වැඩිම ලකුණු ගැව්වේ. එතනින් පටන් අරගෙන under 19 ශ්‍රී ලංකා සෙල්ලම් කරා. ඕන එකක් කිව්වට කමක් නැද්ද? ලන්ච් එක විනාඩි 40ට වැඩි වැඩි කරන්න. මම හිතන්නේ ඒක තමයි වර්ල්ඩ් රෙකෝඩ් එකක් තියෙන්නේ මේ 7th wicket partnership එකේ. මම මේ අවුරුද්ද වැඩිම ලකුණු ගැව්වේ 4th highest ලකුණු 788ක් ගැව්වා මැච් 10ට. මේ අවුරුද්දේ 103යි 54යි.
ඇවරේජ් 56යි. මේ අවුරුද්දේ හුඟක්ම මේ බැලුවේ ලකුණු අතර ඉන්න. මේ අවුරුද්දේ CCC කණ්ඩායම චැම්පියන් වුණා. ඉස්සරහටත් බලනවා කොහොම හරි ලොකුවට දෙයක් කරන්න. මම ඉස්කෝලේ ගියේ DS නායක විද්‍යාලයට. මම ක්‍රිකට් පටන් ගත්තේ වයස අවුරුදු 5ේදී. ඒකයි ක්‍රිකට් ඉස්කෝලෙන් උදව් කරා මට ක්‍රිකට් ඉස්සරහට එන්න. ඒ වගේම එතනින් පටන් අරගෙන under 19 ශ්‍රී ලංකා සෙල්ලම් කරා. ඊට පස්සේ තමයි මම ක්ලබ් ලෙවල් එකට ආවේ under 23 මුවස් සෙල්ලම් කරා. ඊට පස්සේ ඒක සෙල්ලම් කරලා ඉවරලා තමයි මේ CCC කණ්ඩායමට ජොයින් වුණේ. ඇත්තටම මම 19 පාල කණ්ඩායමේ කැප්ටන් කරා. ඉස්කෝලෙන් ලොකු සපෝට් එකක් දුන්නා මට ඉස්සරහට එන්න. ඒ වගේම ඉස්කෝලේ සීසන් එකේ මම මැච් 10ක් තිබ්බා 10ක් නෙවෙයි 12ක් විතර තිබ්බා. ඒකේ ලකුණු 960ක් ගැහුවා අන්තිම සීසන් එකේ. ඇවරේජ් 45ක් එක්ක. ඉස්කෝලේ ගහද්දී under 19 එන්න මං කින්සුට් එක්ක ලකුණු 130 ගාණක් ගැහුවා ෆස්ට් ඉනින්. ඊට පස්සේ සෙකන්ඩ් ඉනින් ලකුණු 70 නොට් අවුට් ගැහුවා. එතනින් පස්සේ තමයි මාව සිලෙක්ට් වුණා under 19 එකට. under 19 එකේ 2011 මම ඉංග්ලන්ඩ් ටීම් එකට ගැහුවා ලකුණු 96ක් බෝල් 80 ගානකට. ඊට පස්සේ ඉන්දියා ටුවර් කරා 2012 දී ෆුල් ලෙවල් එක අවසන් කරලා ක්ලබ් ලෙවල් එකට ගියාම මුලින්ම මම ගැහුවේ අසන්ත ෆර්නැන්ඩෝ කැප්ටන් කරපු එක. ඒ 2013 එතනදී මම 2013 ඉඳලා දිගටම CCC කණ්ඩායම අද වෙනතුරු ප්ලේ කරන්නේ. 2014 මම 200ක් ගැහුවා බදුරලිය කණ්ඩායමට 234 නොට් අවුට්. ඒක තමයි මගේ හොඳම පර්ෆෝම් එක. ඒකයි දැන්ට අවුරුදු 9ක් ෆස්ට් ක්ලාස් ගහනවා. CA ගහලා තින මම 12ක් 50 21ක් එක්ක ඇවරේජ් 38යි. සුපර් හිට් එකට ආවට පස්සේ ඇත්තටම ලොකු අත්දැකීමක් තියෙනවා. නැෂනල් ප්ලේස්ලා ඔක්කොම වගේ ගැහුවා ටීම් එකේ. NCC මැච් එක අපිට දිනන්න ඕනෙලා තිබ්බා අපි චැම්පියන් වෙන්න. ඒකේ මමයි කුසල් මෙන්නිද ලකුණු 173ක පාර්ට්නර්ෂිප් එකක් දැම්මා. අපිට තිබ්බා 460 ගාණක් එලවන්න. අපි 480ක ගාව විකට් 6ට. ඇත්තටම ලොකු එක්ස්පීරියන්ස් එකක් වුණා මේ නැෂනල් ප්ලේයර්ස්ලාත් එක්ක ගහද්දි. ඒගොල්ලෝ මොන විදිහටද හැසිරෙන්නේ, අපි මොනවද කරන්න ඕනේ දේවල් ඒවා හුඟක් මේ වුණා ඉස්සරහට යන්න. 2016 දී චිලව මේරියන්ස් කණ්ඩායම නෙරෙයිව සෙල්ලම් කරේ කෝල්ස් ග්‍රවුන්ඩ් එකේදී 7th විකට් පාර්ට්නර්ෂිප් එක මටයි රොෂාන් අනුරුද්ධටයි ලකුණු 107ක ලකුණු 240 ගානක ලකුණු ප්‍රමාණයක් හඹා ගියා. මම හිතන්නේ ඒක තමයි වර්ල්ඩ් රෙකෝඩ් එකක් තියෙන්නේ මේ 7th විකට් පාර්ට්නර්ෂිප්. කොහොම හරි දැන් මේ සීසන් එකේම ලකුණු 800 හිට් වෙන්න ගැහුවා. මගේ ඊළඟ එම් එකේ තියෙන කොහොම හරි ලකුණු 1000ක් ගන්න ඊළඟ සීසන් එකේ. ඒ වගේම කොහොම හරි බලාපොරොත්තු වෙන ලංකාවට සෙල්ලම් කරන්න. ඉස්සරහට ඉතින් තව හොඳ ෆස්ට් ක්ලාස් සීසන් එකක් ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අරවින්ද සිල්ලා ෆස්ට් ක්ලාස් ක්‍රිකට් එකේ වැඩිම ලකුණු ෆුට්බෝල් ඒක හිතා ගන්න බෑ. රොනාල්ඩෝ විශේෂයක් නැහැ. හේමල් චිකන් තමයි. ලන්ජස් නැෂනල් ටීම් එකේ ශ්‍රී ලංකාව. කෙත්තරා පීරියඩ් එක කට් කරලා අහුවෙලා දන ගහගෙන හිටිය පැය දෙකක් විතර. ගණන් රාජපක්ෂ කියලා සර් කෙනෙක්. අමතක නොවන තරගේ මේ අවුරුද්දේ NCC කණ්ඩායම ක්‍රීඩා කළ ශතකය. දුස්මන් චන්ද්‍ර කුසල් මෙන්ඩිස් පූසා ටෙස්ට් වනිදු වසරක් මිනෝහත් බානු මලිදු මතුරන් ඉතින් ලන්ච් එක විනාඩි 40ට වැඩි කරනවා. අම්පයර් කෙනෙක් එක්ක නොට් අවුට් එකක් අවුට් දීලා. මෙච්චර කාලෙ මට උදව් කරාට මගේ විශේෂයෙන් මගේ පවුලේ කට්ටියයි ඉස්කෝලෙන් ඇත්තටම මට හුඟක් උදව් කරා DS නායක විද්‍යාලයේ. ඒ වගේම ක්ලබ් කෝචස්ලා තරංග ධම්මික කැලුම් ගංගොඩවිල ඒ වගේම බෝඩ් එකේ ඉන්න කෝචස්ලා සුමිත් වර්ණකුල සූරිය තව නම් වශයෙන් කියපු නැති හැමෝටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ තත්ත්වයට එන්න උදව් කරපු එක ගැන. වගේ වශයෙන් ඔබ සභාපති වෙලා ඉන්නකොට ගත්ත තවත් එච්චරම් ප්‍රසිද්ධ නැති ඒ කාලේ ප්‍රසිද්ධ නැති තීරණයක් තමයි මේ කුමාර සංගක්කාරව විකට් කීප් කරන එක නවත්තලා ඌව බැට්ස්මන් කෙනෙක් හැටියට විතරක් ගස්සන එක. මම හිතන්නේ ඒ දවස්වල ගොඩක් අය ඒකට දෝෂාරෝපණය නැගුවා. නමුත් වැඩි කල් යන්න මත්තෙන් අපිට තේරුම් ගන්න පුළුවන් වුණා කොතරම් විශිෂ්ට තීරණයක්ද කියලා. මම හිතන්නේ ලෝකය මේ වෙනකොට ඔක්කොම අනිත් පැත්තට ගිහිල්ලා තිබුණේ. ඒ කියන්නේ කඩුළු රකින්න දුන්නේ හොඳට බැට් කරන්න පුළුවන් කෙනෙක්ට. නමුත් ඔබ ඊට ආත්පසින්ම වෙනස් තීරණයක් ගන්නවා. ප්‍රසන්න ජයවර්ධන කියනවා කණ්ඩායමට කඩුළු රකින්න. මේ ගැන යමක් කතා කරන්න. ඇත්තටම ඕක මම කුමාරටත් මම කතා කරා. මොකද ඇත්තටම රෙක්ස් හිතලා බැලුවොත්
ටෙස්ට් මැච් එකක් අරන් අපි හිතමු දැන් කුමා බැට් කරන්නේ නම්බර 3. කුමා නම්බර 3 බැට් කරනකොට අපි හිතමු එයාගොල්ලෝ ඉස්සලා ෆීල් කරා කියලා. දැන් අපි හිතමු ඒ අනිත් කණ්ඩායම ලකුණු 450ක් ගහනවා. අපි හිතමු දවස් එකමාරක් බැට් කරනවා. දැන් අපි බැට් කරන්න ගිහිල්ලා පළවෙනි ඕවර් දෙකේ විකට් එකක් යනවා. දැන් කුමා බැට් කරන්න යන්න ඕනේ. දැන් කුමා දවස් එකමාරක් විකට් කීපින් කියන්නේ ඉතාමත්ම අමාරු ජොබ් එකක්. ඒ කියන්නේ නැවෙන්න ඕනේ, හිට ගන්න ඕනේ, කොන්සන්ට්‍රේට් කරන්න ඕනේ. පොඩ්ඩක් මිස් වුණොත් කැච් එකක් ස්ටම්පින් එකක් මිස් වෙන්න පුළුවන්, කැච් එකක් මිස් වෙන්න පුළුවන්. ඉතින් යාගේ ඇත්තටම ඇවරේජ් එක තිබ්බේ ඒ කාලේ 40 ගණන් වල තිබ්බේ. ඉතින් මම යාට කිව්වේ වා බලන්න මේක ටිකක් අමාරු ජොබ් එකක්. ඔයාට කීප් කරලා බැට් කරන්න ඕන නම් ඔයා නම්බර 5ට 6ට වගේ එන්න. කියන්නේ ගිල්ක්‍රිස්ට් වගේ බැට් කරන තැනක. විකට් කීපර්ස්ලා බැට් සාමාන්‍යයෙන් බැට් කරන්නේ ඒ ලෙවල් එකේ. 5 හරි 6 හරි. සාමාන්‍යයෙන් 6. ඉතින් එයා එච්චර කැමති වුණා. එයා මට කිව්වේ එයා කීප් කරනකොට එයාගේ බැටිං වලට ඒක හෙල්ප් වෙනවා කියලා. මොකද බෝල් එනවා පේනවනේ. ඉතින් ඒ වුණාට ඉතින් අපි ඒ වෙලාවේ තීරණයක් ගත්තා. මොකද අපි හිතුවා කණ්ඩායම වෙනුවෙන්. ඊට පස්සේ මං හිතන්නේ එයාගේ ඇවරේජ් එක 65කට වගේ ආවා මේ non keeping බැටිං කරාම. ඒ කීපින් පැත්ත ගත්තොත් එළියට මම හිතන්නේ එයාගේ ඇවරේජ් එක මං හිතන විදිහට 65ක් වගේ ගෙනවා. මොකද එයාගේ ඕවරෝල් ඇවරේජ් එක 57ක් වගේ දෙනවා. මම හිතන්නේ කීපින් කාලේ ගත්තා මේක 40 ගණන් වලනේ තිබ්බේ. කීපින් නවත්තලා එයා බැටිං විතරක් මොකද එයාට ඒතර හංගර් එක වැඩි. මොකද එයා දන්නවා දැන් විකට් කීප් කරාම එයාට ඒ රෙස්පොන්සිබිලිටි එකක් තියෙන හින්දා දැන් එයා විකට් කීපින් නැති හින්දා ඒ බැටිං වල තවත් වැඩිපුර රෙස්පොන්සිබිලිටි එකක් ආවා. ඉතින් එයා ගහපු ද්විත්ව සතක ප්‍රමාණය වැඩි වුණා. මොකද ඒක අපිට පේනුණා. මම හිතන්නේ ඒක ඒ ගත්ත තීරණය කණ්ඩායම වෙනුවෙන් ගත්ත තීරණයක්. ඉතින් ඒකට ඒ වෙලාවේ කුමා පොඩ්ඩක් ඒකට අසතුටු වුණාට මම හිතන්නේ රෙක්ස් කිව්වා වගේ අතීතය හැරිලා බලනකොට ඒක මම හිතන්නේ එයාගේ ඇවරේජස් වලට ඒක ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒ ගත්ත තීරණය මොකද ඇත්තටම මේ විකට් කීපර් කෙනෙක්ට අමාරුයි ටෙස්ට් මැච් වන් ඩේ මැච් එක පුළුවන්. අපි වන් ඩේ වල යාව අයින් කරේ නැහැ. වන් ඩේ වල කීප් කරා. ටෙස්ට් මැචස් වල විතරක් අපි යාට කිව්වා ඔයා මේ නම්බර් 3 බැට් කරන්න හැබැයි විකට් කීපින් කාට හරි දෙන්න. ඒ දවස්වල තිබුණාද ප්‍රවණතාවයක් ඩැවර්ට් මොගෙනහපු තරඟකදී අපි කොහොම හරි ලකුණු 20ක් කපාරිනවා ෆීල්ඩින් හොඳට කරලායි කියලා යම් කිසි ප්‍රවණතාවයක් තිබුණාද? ඒ ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න. ඔය ඇත්තටම අපි ටාගට් එකක් දෙනවා. රන් අවුට් දෙකක් තරඟයකදී. එතකොට ලකුණු 20ක් විතර නවා. half chances ගන්න. ඒව තමයි challenges. දැන් අපි comfortable zone එකේ අරගෙන ඉතින් catches තමයි. නමුත් ඊට 30 යන්නේව තියෙන අමාරුයි. දැන් මම සාමාන්‍යයෙන් ෆීල් කරනකොට මම අඩි 10 නම් මට මම 15ක් තමයි හිතන්නේ. මම 10 මම ඕකේ. හැබැයි මම බ්‍රිලියන්ට් වෙන්නේ 15 නවත්තන එක. එතකොට පුළුවන් එක කරන්න. මම ඉතින් හොඳයි කියලා පේන්නේ මර 15 නවත්තන නිසා. හැමතිස්සෙම වැඩිපුර චැලෙන්ජ් එකක් ගන්න ඕනේ. ඒතකොට තමයි තමන්ට ඒ චැලෙන්ජ් එක සක්සස් කරගන්න පුළුවන්. නවසීලන්තෙදී එක දෙයක් වුණේ මේ තරඟෙට ඉස්සෙල්ලා මට මතකයි මම මේ අපිට එක්දෙනෙ තරඟ දෙකක් තිබුණා ඕක්ලන්ඩ් වල. ඊට පස්සේ මගේ අක්කත් හිටියේ ඕක්ලන්ඩ් වල තමයි ඒ දවස්වල. ඉතින් මේ අක්කගේ ගෙදර මැච් එකට ඉස්සෙල්ලා දවසේ ගියාම අක්කා කිව්වා මේ කාලා වේලස්සනින් ගිහලා නිදාගන්න මේ තරඟේ හෙට ඉම්පෝර්ටන්ට් තරඟයක් තියෙනවා කියලා. ඉතින් ඊට පස්සේ මාව වේලස්සනින්ම කාලා හෝටලෙට ඇරියා. ඉතින් මම ගිහිල්ලා මං හිතන්නේ 9:08 වෙනකොට වගේ මම නිදා ගන්නත් ගිහිල්ලා උදේ නැගිටලා මේ මැච් එකට ගිහිල්ලා අපි බැට් කරනකොට පළවෙනි බෝල 3 අතරේ මම ගහලා ස්ලිප් එකේ කැච් එකක් ගිහිල්ලා අවුට් වුණා 0කට. ඊට පස්සේ
ටෙස්ට් එකක් තිබිලා ප්‍රැක්ටිස් කරලා ඊළඟට ආයෙත් ගියා මැච් එකක් තිබිලා මේ ඊළඟ දවසේ මැච් එකට ඉස්සෙල්ලා ගියාම මේ එදා උත් අක්කා කිව්වා දැන් ගිය මැච් එකේ පරක්කු වෙලා යන්න ඇත්තේ යන්න අද 8ට කියලා යවලා එදා ගිහිල්ලා ඊට පස්සේ ඒ තරගෙත් බෝල ගානක් ගාලා මම ආයිත් අවුට් වුණා කෝඩ් බිහයින්ඩ් ඒදා මැච් එකෙත් බිඳුවයි ඊට පස්සේ තමයි අපි වෙලින්ටන් වලට ගියේ ටෙස්ට් මැච් එකට ඉතින් මම හිත හුඟක් කැඩිලා ගියේ ඒ වෙලාවේ ගිහිල්ලා මේ අපි වෙලින්ටන් ටෙස්ට් මැච් එක පටන් ගත්තා ප්‍රැක්ටිස් තිබුණා දවස් ගාණක් ඊට පස්සේ ටෙස්ට් මැච් එක පටන් ගත්තා මේ ඊට පස්සේ ටොස් එක දාලා ඒගොල්ලන් බැට් කරන්න මේ අපි ටොස් එක දිනලා ඒගොල්ලන් බැට් කරන්න දැම්ම ඒගොල්ලෝ 198ක් ගාලා ඕල් අවුට් වුණා අපි එදා රෑ මං හිතන්නේ 23කට දෙකක් හරි මම බැට් කර හිටියේ මම 3යි නොට් අවුට් මට තාම මතකයි ඊට පස්සේ එදා රෑ අපිට ෆන්ක්ෂන් එකක් තිබුණා ශ්‍රී ලංකන් කට්ටියගේ ඒක මේ ශ්‍රී ලංකන් ඇසෝසියේෂන් එකේ ෆන්ක්ෂන් එක ඉවරලා ආවයින් පස්සේ මම හිතුවා අද නම් මම වේලස් නිදාගන්න යන්නේ නැහැ කියලා මම ගිහිල්ලා එළියට ගිහිල්ලා යාළුවෝ කට්ටියක් ගිහිල්ලා මම හුඟක් රෑ වෙලා ආවේ මේ දවස්වල කරා නම් ඔක්කොම Facebook වලයි එහෙම තැනම සෝෂල් මීඩියා එකේ තියෙයි මම හිතන්නේ පැයක්වත් මම නිදාගන්න ඇති කියලා ඉතින් එදා මං ගිහිල්ලා ඊට පස්සේ ඇවිල්ලා උදේ කෙලින්ම බ්‍රෙක්ෆාස්ට් කාලා මම මැච් එකට ගිහිල්ලා ඒ පළවෙනි වතාවට තමයි මම එක දවසින් ලකුණු 200ක් ගහපු දවස. ඉතින් මට ඒ දවසත් අමතක වෙන්නේ මොකද මේ එදා මම හිතාගත්ත සමහර වෙලාවට ක්‍රිකට් ක්‍රීඩාව කරනකොට මානසික තත්ත්වය තමයි හුඟක් දුරට බලපාන්නේ. ඉතින් සමහර වෙලාවට හුඟක් හිතන එකයි ෆේලියර්ස් ගැන හිතන එක සමහර වෙලාවට මෙන්ටලි ඒක තමන් විදිහක් හොයාගන්න ඕනේ මානසික තත්ත්වය හරියාකාරව තියාගන්න රිලැක්ස් මයින්ඩ් එකක් මේ වගේ ස්පෝර්ට් එකක් කරනකොට හරි ඉම්පෝටන්ට්. ඉතින් තමන් ඒක බැලන්ස් කරන්න ඉගෙන ගන්නවා එක්ස්පීරියන්ස් උයි මැචුරිටි එක හැමදාම උදේ ඇවිල්ලා ක්‍රිකට් ගහන්න බෑ. ඒත් මං හිතන්නේ සමහර වෙලාවට තියෙනවා මයින්ඩ් එක ක්‍රිකට් වලින් අයින් කරලා තමන්ගේ සිටුේෂන් එක හැටියට ෆෝකස් එක වෙනම තැනකට අරගෙන ගිහිල්ලා මේ ක්‍රිකට් වලින් අයින් වෙන්නේ ඒක තමයි කියන්නේ සමහර අයට බ්‍රේක් එකක් ඕනේ කියලා. ඒ රිෆ්‍රෙෂ් කරගන්න මයින්ඩ් එක ඒක හරිම ඉම්පෝටන්ට් මොකද 98%ක් තියෙන්නේ තමන්ගේ මයින්ඩ් එකේ ගේම් එක තියෙන්නේ. ඉතින් ඒක හන්දා තමන් පුරුදු වෙන්න ඕනේ කොහොමද කියලා ඒක බැලන්ස් කරගෙන හරි මයින්ඩ් එකක් තියාගන්නේ මේ ගේම් එක ගහනකොට. දැන් අපි සුන්දර මතකයන් ගැන කතා කරපුවා බ්‍රෙන්ඩන් මම හිතන්නේ අමීරි මතකයන්ත් පොඩ්ඩක් කතා කරන්න ඕනේ. මම ඔබගෙන් අහන්න කැමති 2009 ලාහෝර් සිද්ධිය සම්බන්ධව. ජාතික කණ්ඩායමට ත්‍රස්තවාදීන් පාරක් ඇති වෙනවා. ඒ වෙනකොට ඔබයි කණ්ඩායමේ කළමනාකරු. ඒ අවස්ථාවේදී අපි ප්‍රහාරය ගැන ගොඩක් ක්‍රීඩකින්ගෙන් අහලා තියෙනවා. මොකද්ද සිද්ධ වුනේ කොහොමද සිද්ධ වුනේ කියලා අපි දන්නේ මේ කළමනාකරුවෙක් හැටියට ඔබට ඒ අවස්ථාවේදී තිබුණු වගකීම් සහ ඔබට ඒ අවස්ථාවේදී ගන්න වුණු තීරණ පොඩි පැහැදිලි කිරීමක් කරමු. 2009 වර්ෂයේදී අතරම මම හිතනවා ඒක තීරණය තිබුණේ ඇත්තටම ඉන්දියාව සහ පාකිස්තාන අතර තරඟාවලියක් තමයි ශ්‍රී ලංකාවට තිබුණේ. නමුත් මම හිතන විදිහට නම් රෝ ආයතනෙන් ලැබුණ security information එක ඉන්දියා කණ්ඩායම withdraw කරා. ඉතින් දේශපාලනික වශයෙන් ශ්‍රී ලංකා කණ්ඩායම යවන්නට තීරණයක් ගත්තා ඒ අවස්ථාවේ සිටි පාලක මණ්ඩලය. ඉතින් කිසිම මං හිතන්නේ අධ්‍යයනයක් කරා කියලා security situation එක ගැන ඒ තරඟාවලට අපි වරිනකොට. නමුත් ක්‍රීඩා ඇමතිතුමා කරච්චි නුවරට පැමිණලා ක්‍රීඩකයන් සමග සිටියා. අපිට විශ්වාසයක් ලබා දෙන්නට කිසි ප්‍රශ්නයක් නැහැයි කියලා ඔහුත් අපිත් සමග සිටියා. කරච්චි නුවරදී මම හිතනවා අපිට සෑහෙන
ආරක්ෂාවක් ලබා දීලා තිබුණා. මොකද ගොඩක් දෙනා බලාපොරොත්තු වෙන්නේ ඇටැක් එකක් එනවා නම් කරච්චි නුවරදී ඒ ඇටැක් එක ඒ විදි කියලා. නමුත් මම හිතන්නේ ලොකු බලාපොරොත්තුවක් තිබුණා කියලා ලාහෝර් නගරයේදී ඇටැක් එක එයි කියලා. නමුත් ලාහෝර් නගරයට අපි ගුවන්ගත වෙන්නට පටන් ගත්තාම එයාපෝට් එකට ගියාම මුද දැනුම්වා ෆ්ලයිට් එක පැය 2-3ක් විතර පරක්කු වෙයි කියලා. ටෙක්නිකල් ෆෝල්ට් එකක් කියලා. ඊට පස්සේ මම ඒ දවස්වල හිටියේ අපේ ඇම්බැසිඩර් විදියට වෙන් කමාන්ඩර් ජයකොඩි මහත්මයා. ඉතින් ඒ මහත්මයන් සමගත් මම සම්බන්ධ වුණා දුරකථනයෙන්. ඔහු ගියා ලාහෝර් නුවර යම් කිසි කලබලකාරී තත්ත්වයක් තිබෙනවා. ඔහු ඒ ගැන සම්පූර්ණයෙන්ම සොයා බලාගෙන සිටින්නේ. ප්ලේන් එක පරක්කු වෙන්නේ ඒ නිසායි. නැතුව ටෙක්නිකල් ෆෝල්ට් එකක් නෙමෙයි කියලා. ඉතින් අපි පැය 4-5ක් විතර පරක්කු වෙලා තමයි ලාහෝර් නුවරට ගියේ. ඒ අවස්ථාවේ මෙතන දේශපාලනික වශයෙන් ප්‍රශ්නයක් ලාහෝර් නුවර ඇති වෙලා තිබුණා. එහි සිටපු ආණ්ඩුකාරවරයා අග්‍රාමාත්‍යවරයාව අස් කරලා ඔහු බලය පවරගෙන තිබුණා. අග්‍රාමාත්‍යවරයා හුසේන් නවාස් ශරීෆ් ඔහු අස් කරලා බූටෝ තමයි අග්‍රාණ්ඩුකාරයව සිටියේ. ඔහු තම බලය අත්පත් කරගෙන තිබුණා. ඉතින් ඒ අවස්ථාවේදී ඔහු ඇතුළේ තිබිද්දී ඒගොල්ලෝ ඉන්නේ IGPsලා කියලා මේ ට්‍රැෆික් සිකියුරිටි ඒ වගේ sections වලට දැන් අපේ ඉන්නේ ගොඩක් වෙලා DIGsලා ඉතින් ඒ IGPsලාවත් මාරු කරලා තිබුණා. ඉතින් security information මට daily ආවා. නමුත් කොයිම වෙලාවකත් උන් කිව්වේ නැහැ අපිට attack එකක් තියෙනවා කියන එක. නමුත් මේ දවසේ උනත් අපහැදිලි තන් තිබුණා. මොකද අපි සාමාන්‍යයෙන් යන්නේ කණ්ඩායම් දෙකයි විනිශ්චයකාරවරු යන්නේ ඔක්කොම එකට. වෙලාවක් කිව්වොතින් හරියටම වෙලාවට යනවා. ඉතින් අපි මේ වෙලාවට යන්න ලෑස්ති වෙනකොට පාකිස්තාන කණ්ඩායමේ ක්‍රීඩකයෝ දෙන්නෙක් විතර ඒ වෙලාවේ උදේ ආහාර පාන ලබාගෙන සිටියා. ඔවුන් ලෑස්ති වෙලා හිටියේ නෑ යන්න. ඉතින් පොඩ්ඩක් ඒක සැකසහිතයි. මොකද සාමාන්‍යයෙන් කණ්ඩායමක් වුණාම ජාත්‍යන්තර තලයේ ක්‍රීඩකයෝ පරක් වෙන්නේ නෑ. පරක් වුණත් ඔවුන්ව දාලා යනවා. ඔවුන් එනකම් බලන් ඉන්නේ නෑ. නමුත් මේ අවස්ථාවේදී සිකියුරිටි තත්ත්වය නිසා පාකිස්තාන් බස් එක නැවතුණා. අම්පයර්ස්ලයි ශ්‍රී ලංකා බස් එකයි හරියටම කියපු වෙලාවට පිටත් වුණා. ඉතින් ඒ වෙලාවෙත් අපේ බස් එකේ සහායකට ඉන්න එක්කෙනා බස් එකට ගොඩ වුණේ නැහැ. ඔහු බස් එකෙන් බැස්සා. මම ඉතින් ඒ දුරින් ඇහුවයි නැග්ගේ නැති කියලා. නෑ ඌට බෙහෙත් ගන්න යන්න තියෙන හින්දා යා ගියා. ඒ කියන එක තමයි රිහුදුරු මහතා මට කිව්වේ. ඉතින් ඒ ගැන මට ඒ වෙලාවේ සැකයක් හිතන්නට අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Maliban lemon pop lemon pop Maliban lemon pop හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Maliban lemon pop lemon pop Maliban lemon pop Maliban lemon pop chill when lemon මගේ ප්‍රථම පාසල කොළඹ ඩිලාසා කොලේජ්. ඒකේ මම මුලින්ම සෙල්ලම් කරේ බාස්කට් බෝල් ගගාද්දී එහා පැත්තේ ක්‍රිකට් ප්‍රැක්ටිස් කරන ග්‍රවුන්ඩ් එකේ. එතකොට බෝලයක් ආවා. මම ඒක ලෝන් බෙරෙල්ලයක් දාලා අල්ලලා බාස්කට් බෝල් කෝඩ් එකේ බයක් නැතුව මම අල්ලලා ඒක ත්‍රෝ කරා. ඊට පස්සේ ප්‍රැක්ටිස් ඉවරලා යද්දී ක්‍රිකට් කෝච් මට කතා කරා. සර්ගේ නම සුසන්ද ෆීලිස් ඩයස්. සර් ආදරෙන් මතක් කරනවා. සර් ඇහුවා මගෙන් පුතා ක්‍රිකට් ගහමුද කියලා. ක්‍රිකට් වලට ආසයිද කියලා. මං කිව්වා සර් අම්මෙන් අහලා කියන්න ඕනි කියලා මං ගෙදර ගියා. ඊට සති දෙකකට පස්සේ කොහොම හරි බාස්කට් බෝල් නැවතිලා එන්නම මං ක්‍රිකට් ප්‍රැක්ටිස් යන්න පටන් ගත්තා. ඒ තමයි මම පටන් ගත්තේ දී ක්‍රිකට්.
ඇත්තටම අන්ඩර් 19 නේ ඔද කෝචින් ස්ටාෆ් එකක් ඉන්නේ අසාන් සර් බැටින් කෝච්, උපුල් සර් ෆීල්ඩින් කෝච්, වාස් සර් බෝලින් කෝච්. ඇත්තටම ගොඩක් උදව් කරනවා අපේ වැරදි හඳුන්වලා දීලා ගොඩක් දේවල් ඉගෙන ගත්තා ඒ අවස්ථාවවලදී. බැටින් පැත්තෙන් නම් ගොඩක්ම දේවල් ඉගෙන ගත්තා. ඇත්තටම මේ පොසිටිව් මයින්ඩ් බැට් කරන්න ඕනි කියන එක ගොඩක් ඉගෙන ගත්තේ අසාන් සර්ගෙන්. අසාන් සර් කතා කරලා ළඟට කතා කරලා කියන වලින් මයින්ඩ් හොඳට සෙටප් වෙනවා. කිසි බයක් නැහැ අපිට මැදකින් බැට් කරන්න. අපේ අයිබවන් සුබ මධ්‍යහනක් ප්‍රිය ක්‍රීඩාලෝනී මිතුර මිත්‍රයනේ 59 වන සහෝදරයින්ගේ ක්‍රිකට් සංග්‍රාමයේ විවාහරෙන් අනතුරුව ද papare.com ඔස්සේ ඔබ වෙතට ගෙනෙන සජීවී තරඟ විස්තර විචාරයත් සමගිනුයි ඔබ මේ මොහොතේ සිට අපත් සමගින් එක්හසු වන්නේ. අද දවසේදී කාසිය වාසිය ජයග්‍රහණය කරා තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ඔවුන්ගේ තීරණය ප්‍රථමයෙන් පන්දුවට පහර දෙන්නට. ඔවුන් මේ දක්වා පන්දු අර 27ක් අවසාන වනට ලකුණු 85යි කණ්ඩු 6යි. මේ වන විට මිනිසුරුන් දෙපළ අසංග ජයසූරිය සමගින් ශාන්ත ෆොන්සේකා ක්‍රීඩා පිරියට පිවිස සිටිනවා. දිවාහරෙන් අනතුරුව තරගය ආරම්භ කරන්නට දැන් සියලු කටයුතු සූදානම් වී තිබෙන්නේ. සුබ මධ්‍යහන සචින්. සුබ මධ්‍යහනක් ශාමුදිත. කොළඹ SSC ක්‍රීඩාංගණයේ පැවැත්වෙන මේ 59 වන මහා සහෝදරයන්ගේ මහා සටනේ අද උදෑසන කාසිවාසී ජයග්‍රහණය කළේ තර්ස්ටන් විද්‍යාලයේ නායක බවන්ත ජයසිංහ. ඉතින් ඔහු තීරණය කළා පළමුවෙන් පන්දුවට පහර දෙන්න. ඒ අවසරයෙන් තමයි ඔවුන් දැන් මේ ලකුණු 85ක් ලබාගෙන තිබෙන්නේ කඩලු 6ක් දැවි. ඊතරම් හොඳ ආරම්භයක් ඔවුන්ට ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. විශේෂයෙන් ඔවුන්ගේ ආරම්භක ප්‍රතිකරුවන් දෙදෙනා තාරිඳු හර්ෂණය වගේම පසිඳු රත්නායක ලොකු ඉනිමක් වෙත යන්නට හැකියාව ලැබුණේ නැහැ. ලොකු සම්පූර්ණතාවයක් ගොඩනංවන්නට හැකියාවක් ලැබුණේ නැහැ. නමුත් පස්වන 6 වන කඩුල්ල වෙනුවෙන් ඉතාමත් හොඳ සම්බන්ධතාවයක් ගොඩනංවන්නට සමත් වුණා විහස් දෙව්මික ඒ වගේම ශානික්‍ය දේශප්‍රිය. ඉතින් ඒ සම්බන්ධතාවය ලකුණු 83 දී බිඳ වැටුණා. ලකුණු 32 සිට ලකුණු 83ක් දක්වා ලකුණු 51ක සම්බන්ධතාවයක් ගොඩනංවන්නට සමත් වුණා විහස් සහ ශානික්‍ය. ඉතින් ඒ සම්බන්ධතාවය නොවන්නට තර්ස්ටන් කණ්ඩායමට මේ ලකුණු සටහන සිහිනයක් වන්නට තිබුණා. අනිවාර්යයෙන්ම විශේෂයෙන්ම දැන් දිවාහාරයෙන් අනතුරුව තරගයේ කොයි ආකාරයෙන් ඉදිරි පිතිකරුවන් ක්‍රීඩා කළ යුතු ආකාරය පිළිබඳ අනිවාර්යයෙන්ම තර්ස්ටන් විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු හේෂාන් තිලකරත්න සෑහෙන උපදෙස් ගණනාවක් දෙන්නට ඇති. මොකද ලකුණු 85යි කණ්ඩු 6යි කියන්නේ ප්‍රථම ඉනිමේ පීඩනයක් නිර්මාණය කරන්නට තරම් සමවත් ලකුණු සංඛ්‍යාවක් කරා යාමට ඔවුන් මේ වුණට හොඳ ස්ථාවරත්වයක් ගොඩනගාගෙන නැහැ. මොකද තන තීරුවට තවමත් ආධුනික පිතිකරුවෙක් විදියට තමයි අසීම් සිටින එකාන්තයක විහස්ට හොඳින් පන්දුව හොඳින් දර්ශනය වෙනවා. ඔහුට යම් කිසි දෙයක් සිදු කළ හැකි කල්පනාකාරීව මෙම ඉනිම උට ක්‍රීඩා කර හැකි නම් පන්දු වාර 27ක් වන විට කෙසේ වෙතත් හොඳ ලකුණු ලබා ගැනීම දල වේගයක් තිබෙනවා. 3.15ක යම් කිසි ආකාරයේ ප්‍රවේගකාරී දල වේගයක්. ඔව් අනිවාර්යයෙන් විශේෂයෙන් කෙවින් සැමුවෙල් තමයි ඉසිපතනය වෙනුවෙන් මේ දක්වා සාර්ථකම පන්දු යවන්න බවට පත් වී තිබෙන්නේ. ඔවුන්ගේ වේග පන්දු යවන්න ඉතාමත් හොඳින් පන්දුවීම සිදු කරා. පළමු පන්දුවාර 4-5 හැරෙන්නට ඉන් අනතුරුව දිවාහාරය දක්වා ඉතාමත් හොඳින් ඔවුන්ගේ ලයින් ඇන් ලෙන්ත් ඉතාමත් හොඳ මට්ටමක පවත්වාගෙන පන්දුවීම සිදු කරා. එහි ප්‍රතිඵලයක් විදිහට තමයි තර්ස්ටන් කණ්ඩායම ලකුණු 85ක් කඩලු 6ක් දැවි ලබාගෙන තිබෙන්නේ. ඉතින් පළමු තරඟ සැසිය තුල ලකුණු 85යි කඩලු 6යි පන්දුවාර 27ක් පළමු සැසිය ජයග්‍රහණය කරේ. පැහැදිලි ලෙසම කොළඹ ඉසිපතන විද්‍යාලය තර්ස්ටන් විද්‍යාලයට කිසිම අවස්ථාවක් ලැබුණේ නැහැ ඒ සැසිය තුළ ඉදිරියට එන්නට. ඔව් විශේෂයෙන් මෙහිදී අපි දකිනවා වේග පන්දයවන්නන්ගෙන් සිදු රාජකාරිය පිළිබඳ අනිවාර්යයෙන්ම මතක් කර දෙමු. මොකද වේග පන්දයවන්නන් දෙදෙනා අපි සඳහන් කළොත් නිකිල් සමගින් කෙවින් කඳුළු වෙතට පන්දු යෑමට වඩා පිතිකරුවා කඳුල්ලෙන් ඉවත ක්‍රීඩා කරන්නට තමයි ඔවුන් නිරන්තරයෙන් උත්සාහ කරේ. එක්කම ඔවුන්ට අමතර වාසියක් එකසු වූවා. වේගයට වඩා ඔවුන්ගේ පන්දු දෝලනය සෑම මොහොතකදීම ඔවුන් එක රිද්මයක පවත්වා ගත්තා. එය පිතිකරුවන් හරියට හඳුනා නොගැනීම තමයි කඳුළු දවා ගැනීමට ප්‍රධානතම හේතුව. මේ අසීම් මොහොමඩ් නවක ප්‍රතිකරුවා ලකුණක් පමණයි තවමත් ලබාගෙන තිබෙන්නේ. ඒ වගේම අනෙක් අන්තයේ සිටින්නේ විහස් තෙව්මික වයස අවුරුදු 16 ක්‍රීඩකෙක්. ඔහු ඉතාමත් හොඳින් කඩුල්ලේ රැඳී සිටිනවා. වැඩි වේලාවක් කඩුල්ලේ රැඳී සිටීමෙන් පන්දුවට පහර දෙන බවක් තමයි පෙන්වන්න තිබෙන්නේ. පන්දු 46යි ලකුණු 12යි
ස්ට්‍රයික් රේට් එක නැත්නම් ප්‍රහාරාත්මක වේගය 26.09යි. කෙවින් සැමුවෙල් නැවතත් කැඳවුම් ලබාගෙන තිබෙනවා. දිවහාරයෙන් අනතුරුව විද්‍යාමාවතාන්තයේ සිට පළමු පන්දුවාරය ක්‍රියාත්මක කිරීම සඳහා ඔහු තමයි ඉසිපතනය වෙනුවෙන් මේ දක්වා සාර්ථකම පන්දු වන්නා බවට පත් වී තිබෙන්නේ. අපි මීට පෙරත් ඒ ගැන කතා කළා. ඔහුට අවාසනාවන්ත විදිහට නිමා වුණු මහා තරගයේ ක්‍රීඩා කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. ආබාධයක් නිසාවෙන් 58 වන සහෝදරයන්ගේ මහා සටන ඔහුට මගහැරී ගියා. දිවහාරයෙන් අනතුරුව පළමු පන්දුව පෙර පාදේ ක්‍රීඩා කරන මේ දක්වා කෙවින් සැමුවෙල් පන්දුවාර 7ක් යොමුකොට නිලකුණු පන්දු 31ක්. 4ක් 42යි 143යි. පන්දු 43කින් පන්දු 31ක් නිලකුණු පන්දු. සෑහෙන ලොකු පීඩනයක්. ඔව් කඩලු 4ක් දවාගෙන තිබෙනවා. ඔහු දිවහාරයට පෙර අවසන් කඩුල්ලක් දවා ගැනීමට සමත් වුණා. ඉතින් මේ බිඳ වැටුණු කඩලු 6න් කඩලු 4ක්ම කෙවින් සැමුවෙල් දවා ගැනීමට සමත් වුණා. ඒ හැරෙන්නට ඔවුන්ට දුවද්දී දවා ගැනීම කිහිපයක්ම ලබා ගැනීමටත් අවස්ථාවක් තිබුණා. නමුත් සාර්ථක කරගන්නට හැකියාවක් ලැබුණේ නැහැ ඉසිපතනේ පන්දු රකින්නන්ට. ඔව් විශේෂයෙන්ම සචින් අපි දකිනවා කෙවින් ශානික්‍යව දවා ගැනීමට යොදු උපක්‍රමය නිරන්තරයෙන්ම කෙටි පන්දු කිහිපයක් එක පිට එක යොමු කළත් සාර්ථක වුණේ නැහැ. නමුත් ඔහු උපක්‍රමය අතහැරියේ නැහැ. ඔහුගේ උපක්‍රමය සාර්ථක වන තෙක් ශානික්‍යයට එම උපක්‍රමයම සිටමින් කඳුල දවා ගැනීමට ඔහු උත්සාහ කරා. මෙය විශේෂයෙන්ම නැගියන ක්‍රීඩකයින්ගෙන් මෙය ඉතාමත් දැක ගැනීමට ලැබෙන සුවිශේෂී වූ ගණයේ සාධකයක්. පසුපාදේ ඩ්‍රයිව් කිරීම තර්ඩ් මෑන් හි පන්දු රකින්නෙකු ස්ථානගත කොට තිබෙනවා. ලකුණක් ලබා ගැනීමට අවකාශයක් නැහැ. පන්දුවාර 27යි පන්දු 3යි ලකුණු 85යි කඩලු 6යි. අවසන් පන්දුවේ නැවත පුනරූපණය. ඉතින් කෙවින් සැමුවෙල් මේ දක්වා කඩලු 4ක් දවාගෙන තිබෙනවා. අවසන් වරට ඉසිපතනේ ක්‍රීඩකයෙක් කඩලු 5 අවස්ථාවක් දවාගෙන සාර්ථක කරගෙන තිබෙන්නේ 2009 වසරේදී දිනුෂ ප්‍රනාන්දු කඩලු 6ක් දවා ගන්නවා ලකුණු 67කට. ඉතින් හොඳ අවස්ථාවක් තිබෙනවා. කඩලු 5ක් දවා ගැනීම මහා තරගයක් තුල ලෙහෙසි පහසු කාර්යයක් නෙමෙයි. ඉතින් ඔහුට දැන් හොඳ අවස්ථාවක් පැමිණ තිබෙනවා. තවත් එක් කඩලුවක් පමණ අවශ්‍ය කඩලු 5ක් සාර්ථක කර ගැනීමට. ඔබ ඉසිපතනේ පැත්තේ මතක් කරා මම තර්ස්ටන් පැත්තෙන් තිබෙන සුචිචූ තරග වාර්තාවක් වෙනවා මතක් කිරීමක් සිදු කරහොත් මේ දක්වා සහෝදරත්වයන්ගේ මේ ක්‍රිකට් සංග්‍රාමය තුළදී හොඳම පන්දුවේම තර්ස්ටනේ පැත්තෙන් සිදු කර තිබෙන්නේ ජයජීව කරුණාරත්න 1992 ලකුණු 29කට කඩලු 7ක්. ඔව් ඒ වගේම සම්මුදිත අවසන් වරට රුසිර මුණසිංහ තමයි තර්ස්ටන් කණ්ඩායම වෙනුවෙන් නම් පන්දුවේමින් කඩලු 5ක් දවාගෙන තිබෙන්නේ. මහා තරගයේ ඉතිහාසය තුළ ඒ අතරතුර වියස්තෙවුමකගේ පිත්තේ පිටත දාරේ වදින පන්දුව තර්ඩ් මෑන් කලාපය වෙත යනවා. පන්දුව 4 සීම පසු කර යනවා. ඒකට පසුපාදයට කැඳවන්නේ කෙවින් යලිත් වරක් බවුන්සර් පන්දු මගින් ස්ථාවර වී සිටින පිටිකරුවාට පීඩනයක් එල්ල කරන්නට උත්සාහ කරන්නේ. හොඳින් ඉවර ස්ථානගත කරනවා. පසුපාදයට ගොස් ග්ලයිඩ් කිරීම ඒක සාර්ථක කරගන්නවා. දැන් ලකුණු 90යි කඩලු 6කට. දිවහාරයෙන් අනතුරුව පළමු 4 පහර විහස්සෙවුමික ලබා ගැනීමට සමත් වුණේ පෙර පන්දුවේදී. ඔහු දැන් ලකුණු 16යි. මේ දක්වා 4 පහර 10ක සහ 6 පහරක් ලබාගෙන තිබෙනවා තර්ස්ටන් කණ්ඩායමේ පිටිකරුවන්. එවරත් වේගවත් බවුන්සර් පන්දුවක්. ඒ සමගින් පන්දුවාරයේ අවසන් ලකුණු 90යි කඩලු 6යි. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. ලකුණු 90යි කඩලු 6කට
තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම පන්දු වාර 28ක් අවසන් විහත් සමගින් අසීම් කණ්ඩුලේ රැඳී සිටින ක්‍රීඩකයින් දෙපළ ටෙනිස් කෝට් අන්තයෙන් නිකිල් යලිත්තරක් පන්දු යෑම සඳහා කැඳවා තිබෙනවා. පන්දු වාර 10 ලකුණු 21යි කණ්ඩු 2යි. උහුට පන්දු වාර 10ක් යොමු කොට තිබෙන්නේ. ඒ පන්දු වාර 10න් නිලකුණු පන්දු 45ක්. හොඳ පීඩනයක් පිතිකරුවන්ගෙන් නිකිල්ගෙන් සහ කෙවින්ගෙන් මේ වෙනුවට එල්ල වී තිබෙන්නේ. ඔව් කෙවින් සැමුවෙල් කඩලු 4ක් දවා ගන්නා විට නිකිල් ශාශ්මික කඩලු 2ක් දවාගෙන තිබෙනවා. ඔවුන්ගේ වේග පන්දු යවන ඉතාමත් හොඳින් පන්දු යැවීම සිදු කර තිබෙනවා මේ දක්වා. ඒ වගේම රන්දුණු ගංගනාත් පන්දු වාර 4යි එක් නිලකුණු පන්දු වාරයයි ලකුණු 19කට උහුට කඩුල්ලක් දවා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. නමුත් ඔහු ඉතාමත් හොඳ සහායක් ලබා දුන්නා නිකිල්ට සහ කෙවින්ට. පිටින් විශේෂයෙන්ම සඳහන් කරහොත් දැන් මේ වන විට මදකින ආකාරයට සචින් කෙවින් ප්‍රධාන වේග පන්දවන්නගේ කර්තව්‍ය නිසි ආකාරයෙන් සිදු කරන සහාය වේග පන්දවන්නා වශයෙන් නිකිල් හොඳ පීඩනයක් අනෙක් අන්තිම නිර්මාණය කරන මේ සිදුවිය යුතුයි. යම් හේකින් නිකිල්ගේත් නිසි ඉලක්කය සහ පතිතය වෙනස් වුවහොත් පීඩනයෙන් මිදීමට විහස්ස සහ අසීම්ට හොඳ අවකාශයක් තිබෙනවා. එය ඔහු සිදුවන්නට ඉඩ දෙන්නේ නැහැ. සෑම මොහොතකදීම හොඳ දෝලනයක් පවත්වා ගනිමින් පිතිකරුවා පහරකට ක්‍රීඩා කරවන්නට මෙන්න ඔහු හොඳ පන්දු යෑමක් සිදු කරන ආකාරයක් තමයි උත්සාහයක් දරන්නේ. තර්ස්ටන් කණ්ඩායම අවසන් වරට 19න් 15 සාම්ප්‍රදායික තරගයක් ක්‍රීඩා කරනවා මේ මහා තරගයට පෙර. සාන්ත තෝමස් විද්‍යාලයට එරෙහිව ගල්කිස්ස. එහිදී තර්ස්ටන් කණ්ඩායමේ පළවෙනිම ලකුණු 90කට සීමා වෙනවා. සාන්ත තෝමස් කණ්ඩායම ලකුණු 182යි කඩලු 9. ඒට පිළිතුරු ලෙස තමයි තර්ස්ටන් කණ්ඩායමේ පළවෙනිම ලකුණු 90කට සීමා වෙන්නේ. එවර හිතාමත් හොඳ පන්දුවක්. ආසීම් මොහමඩ් පන්දු යවන්නාගේ අත හරියට කිව්වේ නැහැ. මේ අවස්ථාවේදී නිකේල් ශාශ්මික පිතිකරුවා තුලට පළමු පන්දු දෙකම යොමු කරමින් මේ පන්දුව පිතිකරුවාගේ නිවතර දෝලනය ලෙස තමයි යොමු කරන්නේ. මේ තමයි මා සඳහන් කරේ පිතිකරුවා පහරකට ආරාධනා කරනවා. මොකද පිතිකරුවාගෙන් අපි බැලුවොත් ඔෆ් සයිඩ් එක දෙසින් පොයින්ට් ඒ වගේම එක්ස්ට්‍රා කවර් සී පන්දු රකින්නන් දෙදෙනෙකු ස්ථානගත කරා. ඒ ඩ්‍රයිව් පහර එල්ල කරා නම් යම් ආකාරයකින් අවදානමක් තිබෙන්නට තිබුණු පන්දු පහරක් වශයෙන් අපිට හඳුන්වා දෙන්නට පුළුවන්. ලකුණු 90යි කඩලු 6යි පන්දු වාර 28යි පන්දු 3ක් අවසන්. ස්ට්‍රික් ක්‍රීඩකින් දෙදෙනෙකු සමගින් නිකිල් ක්‍රියාත්මකයි. ඉවර පායින්නේ නැපිටට. චමුදිත මා සාන්ත තෝමස් තර්ස්ටන් තරගය ගැන කතා කරා. මෙවැනි ආකාරයේ ලකුණු සටහනක් තමයි ඔවුන්ගේ මුල් පෙළ ඉතාමත් අඩු ලකුණු ප්‍රමාණයක් තුල දැවී යනවා. ඉන් අනතුරුව තේනුක දේවප්‍රිය සහ ශානික්‍ය ශානික දේශප්‍රිය තමයි ඔවුන්ගේ ඉනිමේ ගොඩනැංවීමට අවශ්‍ය මුල් සාධකය ගොඩනංවන්න. ඉතින් ඒ සම්බන්ධතාවය නොවන්නට මේ තරගය වගේම තමයි ලකුණු 90ක් ඔවුන්ට ලබා ගැනීමට පහසු වෙන්නේ නැහැ. ඉතින් අදත් තර්ස්ටන් විද්‍යාලයේ පසු පෙළ පිතිකරුවන්ට ඔවුන්ගේ මුල් පෙළ පිතිකරුවන්ගේ වගකීම ඉටු කිරීමට සිදුව තිබෙනවා. ඉතින් විහස් සෙව්මික ඒ වගේම අසීම් දැන් කඩුල්ලේ රැඳී සිටින මීට පෙර ශානික්‍ය දේශප්‍රිය තාමත් හොඳින් ඔහුගේ වගකීම ඉටු කළා අද දිනේදී. එවර හොඳ බවුන්සර් පන්දුවක්, එවර හොඳ වේගයක් ඔහු භාවිතා කරන බවුන්සර් පන්දුවේදී. අපි දකිනවා දැන් මේ මොහොතේදී මේ තරඟ කාල සමයේ ආරම්භයේ පටන් කෙවින්ට වඩා නිකිල් හොඳ වේගයක් පවත්වා ගන්න උත්සාහ කරන පන්දු දෝලනයට සාපේක්ෂව. දෙකම යම් ආකාරයකින් සම්බරතාවයේ පවතිනවා. ඒ වුණත් නිකිල් හොඳ වේගයක් පවත්වා ගන්න මේ වැදගත් පන්දු සංකලනයන් නියමාකාරයෙන් භාවිතා කිරීමේදී. පෙරපාදයේ ලයිට් කිරීම එක ලකුණයි. දෙවන ලකුණ සාර්ථකව ලබා ගන්නවා. ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් දෙසින්. පන්දු වාරයේ අවසන් ලකුණු 92යි කණ්ඩු 6යි තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම. For instant pain relief, Baraka Jointies Fast Action Spray, your pain relief partner on the field. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් lemon puff, Maliban lemon puff, Maliban lemon
lemon puff. Chill with lemon. ඔයාලි තරක් සජීව එක්කසු වන්නේ සහෝදරයන්ගේ ක්‍රිකට් සංග්‍රාමය කොළඹ SSC ක්‍රීඩා පිටිය සිට ලකුණු 92 කණ්ඩු 6යි පන්දු 29ක් අවසන් කෙවින් යලි තරක් පන්දු යීමේ කාර්යය පසුපාදේ ග්ලාන්ස් කිරීම එක ලකුණයි මෙතෙන් පටන් ඔවුන්ගේ ඉනිම කොපමණ ලකුණු මට්ටමකට ගමන් කරනවාද නැද්ද යන සාධකයේ මොවුන් දෙදෙනාගේ සම්බන්ධතාවය මත රඳා පවතින විශේෂයෙන් පෙර කඩුල්ලේ සම්බන්ධතාවය වෙනුවෙන් ලකුණු 51ක සම්බන්ධතාවය ගොඩනැගීමට සමත් වුණ විහස් සහ ශානික්‍ය දැන් ඔවුන්ගේ තුන්නිරියව් ක්‍රීඩකයෙක් පිටියට අවතීර්ණ වී තිබෙනවා අසීම් මොහොමඩ් මින් අනතුරුව නිපුන් ප්‍රේමරත්න අතරත් යම් හැකියාවක් තිබෙනවා ප්‍රතිකරණයෙන් දායක වන්නට. ඉතින් මේ කඩුළු දෙක ඇතුළත ඔවුන්ගේ අවම ලකුණු ප්‍රමාණය හෝ පසු කළ යුතුයි. අඩුම තරමින් ලකුණු 140ක් 50ක්වත් වෙත යන්නට හැකියාවක් ලැබුණොත් ඔවුන්ට යම් අභියෝගයක් ලබා දෙන්නට පුළුවන්. තව දිනයක් එහෙම ඉතිරි වී තිබෙනවා. රවුන්ඩ් එකට ආකාරයෙන් කෙවින් පන්දු යෑම සිදු කරන්නේ. ඩ්‍රයිව් කිරීම එක්ස්ට්‍රා කවර් C අඳුරකින්න සහිතයි. ඇතුළත දෝලනයක් ලබා ගන්නට මෙන්න උත්සාහයක් ගන්න ලබන්නේ. සිල් ක්‍රීඩකයා මදක් ඈතින් වන්නට ඔහු යොදවා තබාගෙන තිබෙන්නේ. අපි දකිනවා මොකද අසීම් තවමත් කඳුල්ලට ආධුනිකයි. පන්දු 13ක් පමණ මුහුණ දී තිබෙන්නේ. දැන් ස්ලිප් ක්‍රීඩකයින් දෙදෙනෙක් නැහැ. ස්ලිප් ක්‍රීඩකයෙක් පමණයි රඳවා තිබෙන්නේ මේ අවස්ථාවේදී. කෙවින් පසුපද පාදයේ ස්ථානගත කිරීමේට සාර්ථකයි. බැක්කට් පහර ලකුණු 4ක් වශයෙන් පන්දුව ස්ථානගත කරනවා ඉවර. අසීම්ට යම්කිසි පීඩනයක් නිර්මාණය වෙමින් පැවතුණු ආකාරයක් අප දුටුවේ. නමුත් ඔහුගේ පන්දු පහරේ ස්ථානගත කිරීමේ ඉවරේ තාමත් හොඳ මට්ටමක පැවතියා. කල්යල් මැනීම සාර්ථක කරගත්තා. ලකුණු 97ක් දක්වායි පන්දු පාරත් සමගින් ලකුණු සංඛ්‍යාව ඉහළ යන තර්ෂණ විද්‍යාලයේ කණ්ඩායම. ඔව් ඒ අවස්ථාවේදී කෙවින් සැමුවෙල්ට නිශ්චයාකාරව ඔහුගේ ඉලක්කය සහ එල්ලය සාර්ථක කරගන්නට හැකියාවක් ලැබුණේ නැහැ. විශේෂයෙන් ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපයේ තමයි ඔහු පන්දු රකින්නෙක් ඒ අවස්ථාවේදී රඳවා තිබුණේ. නමුත් අසීම් මොහොමඩ් ඉතාමත් පහසුවෙන් පන්දුව ඩීප් පොයින්ට් සහ ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් අතරින් හතරේ පහර වෙත යොමු කරනවා. ඉතින් නැවතත් දැන් ඕවර් ද විකට් ආකාරයෙන් පන්දුවේම සිදු කරන්නේ. අනවශ්‍ය කලබලයක් නිර්මාණය කරගත යුතු නැහැ. පසු ආවරණය අසාර්ථක වන්නට මෙන් ගියේ. ගැටලුවක් නැහැ. ලකුණක් ලබා ගන්නට අවකාශයක් නැහැ. කෙවින් සැමුවෙල් එක වරම ඕවර් ද විකට් ආකාරයෙන් පැමිණෙන්නේ ඔහු වටහා ගත්තා. අසීම් මොහොමඩ් අට කෙටි පන්දු යැවීම තුලින් පීඩනයක් නිර්මාණය කිරීම තරම් සාර්ථක උපක්‍රමයක් නෙවෙයි. ඔහුව කෙටි පන්දුවට තමත් හොඳින් මුහුණ දුන්න ආකාරයක් අපිට මේ පන්දු වාරයේ මුල් පන්දු කිහිපෙදී දැක බලා ගන්න ලැබුණා. එවර කෙටි පන්දුවට කුල් කිරීම සාර්ථකයි. පන්දුව ස්ථානගත කිරීම. අපි පළමුව විමසුරුවරයා විමසනවා ලකුණු 6ක් 14ක් දී ලකුණු 4ක් වශයෙන් පන්දුව ස්ථානගත වෙනවා. ලකුණු 100 සීමාව ඉක්මවා යනවායි හතරේ පාරත් සමගින් සඳහන් කරා පමණයි. ඔහු කෙටි පන්දු නිසි ආකාරයෙන්ම තෝරා බේරගෙන ක්‍රීඩා කරේ. ඒ ලකුණු 4ත් සමගින් ලකුණු 101යි කණ්ඩු 6කට තර්ෂණ විද්‍යාලයේ කණ්ඩායම. ඔව් ඒ අවස්ථාවේදී පිතිකරුවා බලාපොරොත්තු වුණු පරිදිම ඔහුගේ නිසි ප්‍රහාරක සීමාවට පන්දුව අවතීර්ණ වෙනවා. මේ බලන්න බවුන්සර් පන්දුව අසීම් මොහොමඩ් දෙවරක් සිතන්නේ නැහැ. එක් වරම පුල් පහර තෝරා ගන්නවා. පන්දුව ඩීප් ස්ක්වයර් එක් කලාපේ හරහා පහසු හතරේ පහරක් ඉතාමත් වේගයෙන් ඉතාමත් හොඳින් ඒ හතරේ පහර ස්ථානගත කරනවා. යම් හේකින් සචින් විහස් මේ ආකාරයෙන් එක් අන්තයක ස්ථාවර වෙයි. අසීම්ට ලකුණු පූර්ව කරකිරීමට හැකි නම් එයත් තර්ස්ටනයට ඉතාමත් හොඳ මානසික ස්ථාවරත්වයක්. පෙර පාදේ ක්‍රීඩා කරන්නේ ඉක්මන් ලකුණ. සාර්ථකයි කණ්ඩු අතර දිව්‍ය පන්දු වාරයේ අවසන් 102යි කණ්ඩු 6කට තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම. අයිනෝ පුතා හැබැයි යා ගෙදර නිදියන්නෙම අමුතු තැනක. කාලගුණය කොහොමුණත් රයිනෝ නං වාලට සේෆ් තමයි මුළු ගෙදරම. රයිනෝ සිමෙන්ට් රූෆිං ෂීට්ස්. දැන් you know රයිනෝ.
I know. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් චිල්වෙන් ලෙමන් ලකුණු 102 කණ්ඩු 6 දර්ශන විද්‍යාලයේ කණ්ඩායම පන්දුවාර 30ක් අවසන් විහස් සමගින් අසීම් කඩුල්ලේ රැඳී සිටින ක්‍රීඩකින් දෙපළ ටෙනිස් කෝට් අන්තයෙන් යලිත් තරක් නිගිල් පන්දුවේ කර්තාවේ පන්දුවාර 11 ලකුණු 23යි කණ්ඩු 2 59 වන සහෝදරයන්ගේ මහා සටන තමයි අද උදෑසන SSC ක්‍රීඩාංගණයේදී ආරම්භ වුණේ. ඉතින් මේ තරඟය thepapare.com වෙබ් අඩවිය, ඒ වගේම thepapare.com cricket Facebook පිටුව, dialogue view ඇප් එක හරහා වගේම ඩයලොග් ටෙලිවිෂන් නාලිකාංක 140 හරහා සජීව ලෙස නැරඹීමට ඔබට හැකියාව තිබෙනවා. ඉතින් ලෝ පුරා කොහේ හිටියත් ඔබට මේ තරඟය ඔබට නැරඹීමට හැකි thepapare.com වෙබ් අඩවිය හරහා. විශේෂයෙන්ම සචින් මෑත කාලවකවානුව තුර thepapare.com ක්‍රිකට් ක්‍රීඩාවේ සජීව විකාශයන් වෙනුවෙන් සිදු කරා වූ මේ පිළිබඳ අපි අනිවාර්යයෙන්ම මතක් කළ යුතුය. පන්දු වෙන අනතුරු සඳහන් කරමු. කෙටි පන්දුව පසුපාදයේ ඩාන්ස් කිරීමක් සිදු කරන්නේ විශේෂයෙන්ම ජාත්‍යන්තරයේ සිදු කරනු ලබන ක්‍රිකට් තරග ඉන්දිය කාන්තා ක්‍රිකට් කණ්ඩායමේ ශ්‍රී ලංකා තරග සංචාරයේ සජීව විකාශයත් සුශිෂ්ඨී ගණේව කාර්යයක් සිදු කරා. ඒ සජීව විකාශය ප්‍රේක්ෂකයින් වෙත ළඟා කර දීමේදී අපි මේ පිළිබඳව මතක් කර යුතුයි. ඒ වගේම මේ 19න් පහළ ක්‍රිකට් තරග රටාව තුළදී පාසල් ක්‍රිකට් තරග සංග්‍රාම වෙනුවෙන් thepapare.com ආර්ය මණ්ඩලය දිවාර වෙහස නොබලා සෑම මොහොතකදීම සුවිශේෂී වූ නිර්මාණයන් ප්‍රේක්ෂකයන් වෙත ළඟා කර දීම පිළිබඳ අපි අනිවාර්යයෙන්ම සඳහන් කළ යුතු කාරණාවක්. ඔව් අනිවාර්යයෙන්ම මීට දින දෙකකට පෙර නිමාවට පත් වුණා 143 වෙනි නිල් මහා සටන. පාසල් මහා තරග රැසක් පැවැත්වෙනවා. ඒ වගේම පාසල් රග්බි පිටියත් ඉතාමත් උණුසුම් මේ දිනවල. රාජකීය විද්‍යාලය, ඒ වගේම ඉසිපතන විද්‍යාලය, සාන්ත ජෝසප් විද්‍යාලය, ත්‍රිත්ව විද්‍යාලය මේ පාසල් කරට කර සටනක නිරත වෙමින් සිටින්නේ. 104යි කණ්ඩු 6යි පන්දුවාර 30යි පන්දු 3ක් අවසන්. විශේෂයෙන් මේ පාසල් මහා තරඟ සහ පාසල් රග්බි තරඟාවලිය එකම කාලවකවානුවක් තුළ පැවැත්වෙන්නේ. ඉතින් එය තරම්ම ලේසි පහසු කාර්යයක් නෙවෙයි. නමුත් අපේ thepapare.com කණ්ඩායම ඒ ඉතාමත් හොඳින් කළමනාකරණය කරගන්නවා. ඒ අතරතුර වාරේ තරම් වේගයෙන් එල්ල කර 4-5ක් නෙවෙයි. නමුත් දක්ෂ පන්දු රැකීමක් ඒ අවස්ථාවේදී අපි දකිනවා. විශේෂයෙන්ම 4 සීමාව ආසන්නයේදී ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමේ පන්දු රැකින්නන්ගේ පන්දු රැකීම ඉතාමත් හොඳ මට්ටමක පැවතියා. කෙතරම් මහන්සියක් තිබුණත් අවසාන මොහොතේදී හෝ පන්දු නතර කරගන්නට මොවුන්ට හැකියාව ලැබෙනවා. ඒ වැදගත් මේ ආරක්ෂා කරගන්න එක ලකුණ දෙක තරගයක් වෙනස් කිරීමද සෑහෙන්න ලොකු සාධකයක්. දක්ෂ පන්දු නතර කිරීම අවසාන මොහොතේදී. තරුෂ නෙත්සර තමයි දෙවනුව පන්දුව ලබා ගන්නේ. ඒවර කෙටි පන්දුවක් පායිනට මදක් බරෝමෙන් පන්දු යමුවේ නිපන්දුවක් ලෙස විනිසුරුවරයා සංඥා කරනවා. පෙර පන්දුව මේ බවුන්සර් පන්දුවට පෙර ඉතාමත් දක්ෂ පන්දු රැකීමක නිරත වුණේ කවිඳු ආමන්ත. මිඩෝන් කලාපයේ සිට ලොංගෝන් කලාපයට දිවගොස් ඉතාමත් හොඳින් ඒ පන්දු රැකීම සිදු කළා. ඔහුට සහාය වුණේ තරුෂ නෙත්සර්, ඔවුන්ගේ ආරම්භක පිතිකරුවා. තරුෂ නෙත්සර් ඔවුන්ගේ ප්‍රධාන පිතිකරුවෙක්, වේගයෙන් පන්දුවට පහර දෙය හැකි පිතිකරුවෙක්. එවර ෆ්ලික් කිරීම. නමුත් පන්දු රකින්න එක්කෙහි සිටිනවා ලකුණකට පමණ අවස්ථාව ලැබෙන්නේ. ඉතින් ශ්‍රී ලංකාව සහ පාකිස්තානය අතර පැවැත්වෙන
දෙවෙනි ටෙස්ට් තරඟයේ දෙවන දිනේ ආද ගාල්ලේදී ක්‍රියාත්මක වනවා. මීට මොහොතකට පෙර බාබර් රසාම්ගේ කඩුල්ල දවා ගැනීමට සමත් වුණා ප්‍රභා ජයසූරිය. පාකිස්තානු කණ්ඩායම ලකුණු 35යි කඩලු 2යි මේ අවස්ථාව වන විට. ප්‍රභා ජයසූරිය ගැන සඳහන් කරද්දී වමත් පාදක පන්දුවන්නෙක් තර්ස්ටන් විද්‍යාලයේනුත් ශ්‍රී ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරන දක්ෂ වමත් පාදක පන්දුවන්නෙක් තමයි නිරෝෂන් බණ්ඩාරතිලක. ඔව් ප්‍රභා ජයසූරිය නම් ලුම්බිනි විද්‍යාලයේ මා සඳහන් කරේ ඔහු ගැන මතක් කරද්දී ඔහුගේ පන්දුවීමේ ඉරියව්වෙම තමයි නිරෝෂන් බණ්ඩාරතිලක ගත්ත පන්දුවීම සිදු කරේ. ඒ තමයි මා සඳහන් කරේ කතාබහ අතරතුර පන්දු ස්ථානගත කිරීම සාර්ථකයි අසීන්ගෙන්. ඒ ලකුණු 4ත් සමගින් පන්දුවාරය අවසන් ලකුණු 113යි කඩලු 6කට තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම. Pain? Don't let it get you down. For instant pain relief, Baraka Joint Ease Fast Action Spray. Baraka Joint Ease Spray, your pain relief partner on the field. 113යි කඩලු 6 පන්දුවාර 31ක් අවසන් විහස් සමගින් අසීම් කඳුළු නැදේ සිටින ක්‍රීඩකයින් දෙපළ. එවර පිටින්නට එපිටින් පැමිණෙන්නේ. හොඳින් ඉඩහසල ලබාගෙන පන්දුව එවරේ ස්ථානගත කරන්නේ. පිටේ පූර්ණ මුහුණත ගලිසා පොයින්ට් දෙසට යමු පවතින්නේ. හොඳින් කල්යල් මනා ස්ථානගත කරන ලද පහර. ප්‍රභා ජයසූරිය ගැන කතා කරන ඔහුගේ මුල්ම පාසල මාතලේ ක්‍රයිස්ට් චර්ච් විද්‍යාලයෙන් අනතුරුව තමයි ඔහු ලුම්බිනි විද්‍යාලයට අවතීර්ණ වන්නේ. ඉතින් ලුම්බිනි විද්‍යාලයත් මේ පාසල් අසලම තිබෙන ඉසිපතන විද්‍යාලය අසලම තිබෙන පාසල. ලුම්බිනි විද්‍යාලය, ඒ වගේම තර්ස්ටන් විද්‍යාලය, ඉසිපතන විද්‍යාලය මේ පාසල්. කොළඹ ආනන්ද විද්‍යාලය, කොළඹ නාලන්ද විද්‍යාලය, රාජකීය විද්‍යාලය, ශ්‍රී ලංකා ක්‍රිකට් ශ්‍රේෂ්ඨ බැබල වූ ක්‍රිකට්තරු රැසක් ආයද කරන ලද පාසල්. පෙර පාදේ ඩ්‍රයිව් කිරීම එක්ස්ට්‍රා කවර්ස් දෙසින් ලකුණක් නැහැ. ඒ වගේම තමයි සචින් හේමන්ත පොතේජුත් ශ්‍රී ලංකාව නියෝජනය කරන ලද දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයන් තර්ස්ටනෙන් ශ්‍රී ලංකා ක්‍රිකට් ශ්‍රේෂ්ඨට දායාද කරන ලද සුශිෂ්ඨ ගණේ තරුවක්. දැන් ඔහු විනිසුරුවරේ විදිහට වැඩ කටයුතු කරනවා. නිමා වුණු නිල් මහ සටනේ ටෙලිවිෂන් විනිසුරු නැත්තම් තෙවන විනිසුරු විදිහට වැඩ කටයුතු කරේ හේමන්ත පොතේජු. ඊට පසු පාදේ ග්ලාන්ස් කිරීම කලකුණයි ස්කාලෙක් දෙසින්. විශේෂයෙන්ම සචින් අපි අවසන් වරට මේ ක්‍රීඩා පිටියේදී පැවති මහා ක්‍රිකට් තරඟ පිළිබඳව සඳහන් කරොත් ඒ වගේම නිල් මහ සටන පැවතියා, සුලෝහිත සංග්‍රාමයේ පැවතියා. මෙම තරඟ දෙක තුළදී පළමුවෙනිම ක්‍රීඩා කරන කණ්ඩායම් දෙක අනිවාර්යයෙන්ම ලකුණු 200 සීමාවෙන් එපිට ලකුණු සංඛ්‍යාවක් කරා ගියා. හරි හැටි තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම මෙතෙන් පටන් ඉනිම හසුරුවා ගතහොත් ලකුණු 200 සීමාව කරා යාමට උන්ට අවකාශයක් තිබෙනවා. සේම යම් කිසි ආකාරයේ පීඩනයක් නිර්මාණය කරන්නටත් අවකාශය තිබෙනවා ඉසිපතනේ දෙසට. ඊතරම් ලිහිසි කාර්යයක් නෙවෙයි. මොකද කඩලු 6ක් දැවි ගොස් තිබෙන 114කට. කෙටි පන්දුවට එවර ක්‍රීඩා කරන්නේ සාර්ථකයි පන්දුව ස්ථානගත කිරීම. long on දෙසින් ලකුණු 4ක් වශයෙන් පන්දුව එවර ස්ථානගත කරනවා අසීම්. එවර කෙවින් සැමුවෙල්ගේ ඉලක්කය සාර්ථක වුණේ නැහැ. කෙවින් සැමුවෙල් දිගින් දිගටම බවුන්සර් පන්දු යොමු කරා අසීම් මොහොමඩ් එරෙහිව. නමුත් ඒ බොහොමයක් බවුන්සර් පන්දු වලට 4 පහර වලින් උත්තර දීමට අසීම් මොහොමඩ් සමත් වුණා. විශේෂයෙන්ම එක් උපක්‍රමයකට කොටු වීම මේ අවස්ථාවේදී සිදු නොකළ යුතුයි. මොකද දැන් කෙවින් සැමුවෙලුත් පන්දු 22කට මුහුණ දී ලකුණු 25ක් ඔහු වේගවත් පහරවල් වලට යන්න උත්සාහ කරන්නේ. අනෙක් අන්තෙන් විහස් ආරක්ෂාකාරීව සිටියේදී කෙවින්ට යම් ආකාරයකින් පීඩනයක් එක් අන්තයකින් නිර්මාණය වුවහොත් අපි සඳහන් කරමු මේ පන්දුවෙන් අනතුරුව දාක්ෂ පන්දු නාතර කිරීමක් ඉවරනම් කෙවින්ට යම් ආකාරයකින් මම සඳහන් කරන්න ගියේ කෙවින්ට යම් ආකාරයකින් පීඩන නිර්මාණය වුවොත් නිකිල්ටත් යම් කිසි ආකාරයේ වාසිසහගත තත්ත්වයක් වන්නත් පුළුවන්. ඔව් තවදුරටත් තර්ස්ටන් කණ්ඩායමට එරෙහි ඉසිපතනේ පන්දු රකින්න ස්ථානගත කර තිබෙන්නේ තරමක් ආක්‍රමණශීලී විලාසයකින්. යාර 30 සීමාවෙන් එපිට පන්දු රකින්නන් දෙදෙනෙක් පමණයි රඳවා සිටින්නේ. ඔවුන් දෙදෙනා ඩීප් ෆයින් ලෙග් ඒ වගේම ඩීප් ස්ක්වයර් ලෙග් කලාපේ රඳවා තිබෙනවා කෙවින්. කෙවින් සැමුවෙල් දිවහරෙන්
අනතුරුව දිගින් දිගටම විද්‍යාමාව තන්තයෙන් පන්දුවාර ක්‍රියාත්මක කළා. ලකුණු 118යි කඩලු 6යි ක්‍රියාත්මක වන්නේ තරගයේ තර්ස්ටන් පළමුවෙනි මේ 32 වන පන්දුවාරය. අද දිනේ 32 වන පන්දුවාරය විශේෂයෙන් අද දිනය තුල පන්දුවාර 105ක් ක්‍රියාත්මක කිරීමට නියමිතයි. අද උදෑසන 9:40ට තරගය ආරම්භ වුණා. තරගයේ පළමු සැසිය උදෑසන 9:40 සිට 12:02 දක්වා ක්‍රියාත්මක වුණා. ඉන් අනතුරුව තරගය 3:02 දක්වා ක්‍රියාත්මක වීමට නියමිතයි. කෙටි පන්දුවට ඉවර පුල් කිරීම පන්දුව ගෝලේ වැදී තිබෙන ස්කාලෙක් ක්‍රීඩකයා පන්දුව රැක ගන්නවා. සාර්ථකයි. දැවි යනවා ඉවර. අසීම් වේගවත් ප්‍රතිප්‍රහාරයකට මෙන්න ඔහු උත්සාහ කරේ. කෙටි පන්දු උකුලට එවරත් කෙවින් හසුවා. අන්තිම කන්නු දෙකම කෙවින් ලබා ගත්තේ කෙටි පන්දුවේ. ඒ තමයි විශේෂත්වය. කෙවින් උත්සාහය අතහැරියේ නැහැ. මුල් පන්දු කිහිපයට යම්කිසි ආකාරයක ප්‍රහාරයකට ලක් වුවත් එවර අසීම්ට එරෙහිව මේ උපක්‍රමය සාර්ථක කරගන්න කෙවින්ට හැකියාවක් තිබුණා. පන්දුවේ හොඳ වේගයක් තිබුණා. ඒ තමයි පන්දුව පාලනයකින් යුතුව ක්‍රීඩා කරන්නට එකම හේතුව. ඔව් අනිවාර්යයෙන්ම ඉතින් පෙර කෙටි පන්දු වලට වඩා තරමක් වැඩි වේගයකින් ඒ බවුන්සර් පන්දු යොමු කරා. කෙසේ නමුත් අසීම්ගේ කඩුල්ල තර්ස්ටන් කණ්ඩායමට හිමි වෙනවා. ලකුණු 25යි. අසීම් මොහමඩ් තර්ස්ටන් කණ්ඩායම ලකුණු 118යි කඩුළු 7යි. What's the best ceiling sheet, Mr. Basunna? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino. Roofing and ceiling sheets. I know. Rhino. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. What's the best ceiling sheet, Mr. Basunna? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust. Now in a new formula. Rhino. Roofing and ceiling sheets. I know. Rhino. තර්ස්ටන් විද්‍යාලය ලකුණු 118යි කළු 7ක් දැවි අසීම් මොහමඩ් ඉතාම හොඳින් පිටිකරණයේදී සිරි ක්‍රීඩකයා දැවි ගියා කෙවින් සැමුවල්ගේ පන්දුවකට. ඔහුගේ කෙටි පන්දුව ඉතාම හොඳින් ප්‍රහාර එල්ල කරමින් අසීම් මොහමඩ් අවස්ථාවේදී සිටියේ. නමුත් එක අනවශ්‍ය පහරක් පමණයි අවශ්‍ය නලින්ද කඩුල්ල අහිමි වීමට. ඒ වගේම කෙවින් සැමුවල් ඔහුගේ කඩලු 5 විඳ හෙළුවා ඒ දැවියමත් සමග. නවක පිතිකරුවා නිපුන් ප්‍රේමරත්න තරඟ 5යි ලකුණු 98යි. වැඩිම ලකුණු 50ක් ලෙසිනුයි ඔහු සටහන් කරන්න තිබෙන්නේ. දැවිගිය පිතිකරුවා අසීම් මොහමඩ් ලකුණු 25කට පන්දු 25කදී දැවි යනවා. හත්වෙනි කඩුල්ල සඳහා ලකුණු 35ක තාම හොඳ සම්බන්ධතාවයක් ගොඩනැගෙමින් තිබුණේ. එනහටත් ඒ පුනරූපණය කෙවින් සමුවල් දිගින් දිගටම මේ කෙටි පන්දුව එල්ල කරා අසීම් මොහමඩ්ට. ලක්ෂසි ඒ පහර ඒ මොහොතේ එල්ල කළ යුතු නොවන පහරක් විදිහටත් හඳුන්වන්න පුළුවන්. මොකද ලකුණු ගලායමින් තිබ්බ මේ මොහොතේදී තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමට හොඳ සම්බන්ධතාවයක් ගොඩනගිලා තිබ්බ පිටිකරුවන් දෙදෙනා අතරේ. ඒ දැවියාම නිකිල් තන්නේ පන්දුව රැකගත්තේ නිකිල් සස්මික. කෙවින් සැමුවල් ඒ සගය අද්දිනේදී මේ කඩු ලබා ගැනීමට ඉවහල් වුණු. අසීම් මොහමඩ් තාම ඉක්මනින් ලකුණු රැස් කරා. ශානික්කයට ගොඩක් දුරට සමානයි ඔහුගේ පිටිකරණය. කෙටි පන්දුවට තාම හොඳින් පහර දෙමින් සිටි අපි කලින් මතක් කරපු විදිහට. මම හිතන්නේ මේ අවස්ථාවේදී අනවශ්‍ය පහරකට යෑමෙන් තමයි මේ කඩුල්ල ඇති වුණේ තර්ස්ටන් විද්‍යාලයට. ඔව් ලක්ෂසි දැන් කඩුල්ලේ රැඳී සිටිනවා විහස් තෙවුමික.
පන්දු 59කදී ලකුණු 20ක් ලබා ගනිමින් එක් අන්තයක් ආරක්ෂා කර ගනිමින් ඔහු ක්‍රීඩා කරන බවක් තමයි පෙනෙන්න තිබෙන්නේ. වයස 17ක ලාබාල ක්‍රීඩකයෙක් ඔහු. නමුත් ඊටමත් හොඳ පරිණත ක්‍රීඩකයෙක්ගේ ක්‍රීඩා විලාසයක් පෙන්눔 කරමින් ඔහු ක්‍රීඩා කරනවා. ඒ වාර ආස්තන්න අවස්ථාවක් පිටිකරු එවර ආරක්ෂිතයි පන්දු 33ක් නෙමයි ලකුණු 118යි කඩලු 7යි. Welcome to the universe of the Raz. Whatever you want, whatever you need, all you can imagine is on your feet. When miles are abridged, happiness is unlocked. Discover your Raz. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon 34 වන පන්දු වාරය ක්‍රියාත්මක කරන්නට සෝදානම් වෙන්නේ ලකුණු 118යි කඩලු 7යි තර්ස්ටන් නිනිම. කෙවින් සැමුවෙල්ස් මේ මොහොතේදී පන්දු යවන්නට සෝදානම්. ඒ වාර පන්දු තමත් හොඳින් ස්ථානගත කරමින් එක් ලකුණක් සඳහා අන්තයන් මාරු කරගන්න ලබනවා. නිපුන් ප්‍රේමරත්න පිළිබඳව සඳහන් කළ යුතුයි. ඔහු තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමේ ප්‍රධාන වේග පන්දු යවන්නා විදිහටයි කටයුතු කරන්නේ. ඒ වගේමයි ඔහු මීට මාස 2කට පමණ ඉහතදී නාලන්දා විද්‍යාලයත් සමගින් පැවති තරඟයේදී අර්ධ ශතකයක් ලබා ගන්නට සමත් වුණු පිතිකරුවෙක්. ඒ නිසාවෙන්ම විහාස් සහ නිපුන් සම්බන්ධයෙන් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමට බලාපොරොත්තු තැබිය හැකි ඔවුන් දෙදෙනා අතර හොඳ සම්බන්ධතාවයක් ගොඩනැගුණහොත් තර්ස්ටන් ඉනිම ලකුණු 180ක් 200ක් වගේ ප්‍රමාණයකට යන්න හැකියාවක් ලැබේ. ලක්ෂිසි අද්දින කාසිය වාසියේදීත් බවන්ත ජයසිංහ සඳහන් කරේ නරින්ද ඔවුන් පිතිකාරණය ශක්තිමත් කර තිබෙනවා මේ තරගයට. ඉතින් ආය හොඳින්ම පේනවා අංක 9 ලෙස නිපුන් ප්‍රේමරත්න පිතිකාරණයට පැමිණීමෙන්. ඒ වගේම තමයි ලක්ෂිසි මේ තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමේ නායකයා බවන්ත ජයසිංහ පිළිබඳව තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම බොහොම බලාපොරොත්තු තියාගෙන ඉන්දියා. නමුත් අපි දැක්කා පෙර තරඟයේදී වගේම මෙම තරඟයේදීත් ඔහුට පිටෙන් බලාපොරොත්තු වුණු තරම් දක්ෂතාවයක් දක්වන්නට හැකියාවක් ලැබුණේ නැහැ. මේක තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමට බොහොම පාඩුවක් කියලා තමයි කියන්න පුළුවන්. ඔබ දන්නවා බවන්ත ජයසිංහ ඉතාමත්ම දක්ෂ ක්‍රීඩකයෙක්. තාමත් හොඳ තුන් ඉරියව් ක්‍රීඩකයෙක් තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන් දස්කම් පෑබු මේ පසුගිය වසර කීපෙදීම. ඔහු තවසනාවකට දැන් එතරම් හොඳ ලකුණු අතරින් නෙමේ සිටින්නේ බවන්ත මේ වෙනකොට ඉතින් බලමු දෙවෙනි ඉනිමේ දෙහුට හැකියාව ලැබෙයිද කියලා. ඒ වෙනස් කර ගැනීමට කෙවින් සැමුවල් ලකුණු 38කට කඩලු 5යි තමත්ම හොඳ පන්දු යෑමක නිරත වුණා අද උදෑසන සිටම. මං හිතන්නේ 2010 වසරේ දිනුෂ ප්‍රනාන්දුගෙන් පසුව තමයි මේ කඩලු 5 අවස්ථාවක් ඉසිපත්න විද්‍යාලය වෙනුවෙන් ලබාගත්තේ පන්දු යවන්නෙක්. දිගින් දිගටම කෙටි පන්දු යොමු කරන්නට කෙවින් මේ මොහොතේදී කටයුතු කරන බවක් තමයි පෙනෙන්නට තිබෙන්නේ. මේ කෙවින් සමුවල් ලබාගත් කඩලු මේ උදෑසන හෝ තුන්වෙනි කඩුල ලබාගත්තේ අද්දිනේ දැවී ගිහුගේ ප්‍රථම කඩුල්ල විදිහට. පසු මේ බවන්ත ජයසිංහගේ දැවී යාම තන්නේ අනවශ්‍ය පහරක්. ඉන්පසු තෙනුක දේවප්‍රිය ගේ දැවී යාම පසු ශානික්ගේ තාම හොඳින් ලකුණු 38ක් ලබාගෙන සිටි ක්‍රීඩකයා මේ අවසාන ඔහුගේ පස්වෙනි කඩුල්ල අසී මොහමඩ්ගේ කඩුල්ල බවුන්සර් පන්දුවකින් ලබාගත්තා. නිකී සස්මික උඩ පන්දුව ලබා ගැනීමට සමත් වුණේ. ලකුණු 38යි කඩලු 5යි පන්දු 10යි පන්දු 4කදී කෙවින් සැමුවල් එවර ස්ථානගත කිරීම සාර්ථකයි. ලකුණු 4ක් එවර තර්ස්ටන් නිනිමට එකතු වනවා. ඉතාමත් හොඳින් නිපුන් කල්යල් මනිමින් ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා. 4 පහරකින් ලකුණු 123යි කඩලු 7යි තර්ස්ටන් නිනිම. නිපුන් ප්‍රේමරත්න තාම හොඳින් ස්ථානගත කරා අවස්ථාවේදී ඔහුගේ පාදයට පැමිණෙන පන්දුවට තමත්ම ගනා ෆ්ලික් කිරීමක්.
පන්දු රකින්නාට කිසිදු අවස්ථාවක් තිබුණේ නැහැ නලින්ද. 123යි කල්ලු 7ක් දැවි තර්ස්ටන් විද්‍යාලය. ලකුණු 3.64ක දල වේගයක් වුණ අඳවාගෙන සිටිනවා. තනි කඩලු දැවී ගියාට නම් හොඳ වේගයකින් ලකුණු ලබා ගන්නවා. විශේෂයෙන්ම ශානික්‍ය සහ අසිම්ගේ ඉනිං දෙක නිසා තමයි මේ විදිහට ලකුණු ලබා ගැනීමේ වේගය මේ ආකාරයෙන් තිබෙන්නේ තර්ස්ටන් විද්‍යාලයේ. එවර ෆුල් ටොස් පන්දුවක් ආකාරයෙන් මේ පන්දුව යොමුවන්නේ. පන්දුවාර 34ක් නිමයි ලකුණු 123යි කඩලු 7යි. යස් තෙවුමික පන්දු 55කදී ලකුණු 21ක් ලබාගෙන සිටිනවා මේ වන විට. මේ තරගයේ මම හිතන්නේ විසඳුමක් ලැබුණු වසර වලිසි බඳ සහ තර්ස්ටන් විද්‍යාලය තරගයේ 2019 වසර අවසාන වලට තර්ස්ටන් විද්‍යාලය ජයග්‍රහණය කරේ. කඩලු 10කින් වුන් ජයග්‍රහණය කරාගේ ඉසිපත්න විද්‍යාලය 1999 වසරේදී කඩලු 7කින් ජයග්‍රහණය කරා. ඒ තමයි යහුණු අවසාන වලට නාගරික තරගයේ ජයග්‍රහණය කර වසර. මුල්ම වතාවට තර්ස්ටන් විද්‍යාලය ජයග්‍රහණය කරන්නේ 1965 දී. ඉසිපත්න විද්‍යාලය 1973 දී තමයි මුල්ම වලට ජයග්‍රහණය කරන්නේ මේ මහාක්‍රීඩ තරගය. ඉතින් දැනට 6-4ක් විදිහට තමයි සඳහන් වෙන්නේ මේ පාසල් දෙක අතර පැවති තරගවලදී. මීළඟ පන්දුවාරය වෙනුවෙන් පන්දු යවන්නට දිනුක අනුපමල් කැඳවා තිබෙනවා. මේ ක්‍රියාත්මක වන්නේ 35 වන පන්දුවාරයයි. ලක්ෂිසි මේ තරගය දිහා බලද්දී අපිට පොඩි අඩුවක් පේනවා. ප්‍රේක්ෂකාගාරය හිස් වෙලා තියෙනවා කියලා අපිට දැනෙනවා. වෙනදාට නම් තර්ස්ටන් විද්‍යාලය ඉසිපතන විද්‍යාලය අතර තරගයක් කියන්නේ බොහොම වර්ණවත් විදිහට මේ ප්‍රේක්ෂකාගාරය ඒ වගේම ඔල්වරසන් මැදයේ තියෙන හරි උද්‍යෝගිමත් ප්‍රේක්ෂකාගාරයක් විදිහට තමයි ක්‍රියාත්මක වෙන්නේ. නමුත් අද ප්‍රේක්ෂකාගාරයක් අපිට පෙනෙන්නේ නැහැ. ඔබට මොකද මේ ගැන හිතෙන්නේ? ඇත්තම ලොකු අඩුවක් නේද මම හිතන්නේ මේ පසුගිය දිනවල පැවති මහා ක්‍රීඩා තරඟ අනේ සෑම මහා ක්‍රීඩා තරඟයේදී මෙය ඉතාම ලොකු අඩුවක් වුණා. අපි දැක්කා ආනන්ද මහා ක්‍රීඩා තරඟය, සාන්ත ජෝසප්, සාන්ත පීතර මහා ක්‍රීඩා තරඟය, සාන්ත තෝමස් සහ රාජකීය මහා ක්‍රීඩා තරඟය මේ හැම දෙයකදී මේ අඩුව ඉතාමත් හොඳින්ම තිබුණා. ඉතින් ඔව් කාලින් වසරවලදී මම හිතන්නේ අපිට බෙහෙවින්ම දකින්න ලැබෙන දත් තමයි මේ කොළ පැහැති, අනිල් පැහැති වගේම කහ රතු මෙවැනි පැහැති වර්ණයන්ගේ සැරසී සිටින ප්‍රේක්ෂකයන් කණ්ඩායම් දෙකට දිරිගැන්වීමට පැමිණෙනවා. ඉතින් මෙවර දැක් ගැනීමට අපිට අවස්ථාවක් නැහැ. ඉතින් බලමු ලබන වසරේදී හැකියාවක් තියෙයිද කියලා. ඔලක්සිසි මේ තරගයේදී මේ තර්ස්ටන් ඉසිපතන සහෝදරත්වයේ සංග්‍රාමයේදී මේක දැනෙනවා වැඩි. මොකද ප්‍රේක්ෂකාගාරය වෙන වෙනම නෙමෙයි ඉන්නේ. තර්ස්ටන් ඉසිපතන සහෝදරත්වයෙන් යුතුව හරිම එකමුතුවකින් යුතුව තමයි බොහෝ වෙලාවට ප්‍රේක්ෂකාගාරයේ ඔල්වරසන් නගන්නේ. යනුව තවත් පන්දුවාරයක නිමාවයි මේ ක්‍රියාත්මක වන්නේ. පන්දුවාර 35ක් නිමයි ලකුණු 123යි කඩලු 7යි. Melbourne lemon pie ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Melbourne lemon pie lemon pie Melbourne lemon pie හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Melbourne lemon pie lemon pie Melbourne lemon pie Melbourne lemon pie chill when lemon තර්ස්ටන් විද්‍යාලය ලකුණු 123යි කඩලු 7ක් දැවි ලකුණු 32කට කඩලු 5ක් දැවි තාම අසීරු වඩයක සිටි තර්ස්ටන් විද්‍යාලය අන්තාක් දුරකට මම හිතන්නේ දැන් හොඳ ස්ථානයක සිටිනවා මේ අවසාන කඩලු දෙකට ගොඩනැගුණු සම්මතා නිසා. කෙවින් සැමුවල් තවදුරටත් ක්‍රියාත්මකයි ඉසිපතන විද්‍යාලය වෙනුවෙන්. අපිට පෙනෙන්නට තිබෙනවා නිපුන් සහ විහාස් ඉතාමත් හොඳින් පන්දු යවන්නාව තේරුම් ගනිමින් ඔහුගේ උපක්‍රම තෝරා බේරා ගනිමින් ක්‍රීඩාවේ යෙදෙන ආකාරය පන්දු යවන්නා නිරන්තරයෙන්ම කෙටි පන්දු යොමු කරමින් පිටුකරුවාව දවා ගන්නට උත්සාහ කරනවා, පහරකට පොළඹවා ගන්නට උත්සාහ කරන බවක් තමයි අපිට පෙනෙන්නට තිබෙන්නේ. විහාස් සම්බන්ධයෙන් සඳහන් කර යුතුයි තෙවුමික වයස 17ක් පමණ වන ක්‍රීඩකයෙක්. තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන් දකුණතින් පිට දංග පන්දු යවන තුන් ඉරියව් ක්‍රීඩකයෙක් ලෙසින් තමයි ඔහු ක්‍රීඩා කරන්නේ. ඒ වගේම තමයි ලක්ෂිසි අපි
මේ දැන් දකින්නේ පෙර පන්දුවේ පුනරූපණය. නැවතත් කෙටි පන්දුවක් තමයි යොමුවන්නේ. ලක්ෂිසි මම සඳහන් කළේ මේ අපි දකින්න දෙයක් තමයි මේ ක්‍රීඩකයින් ක්‍රීඩා කරද්දී නිරන්තරයෙන්ම උත්සාහ කරනවා තරගයේ මේ මධ්‍යහන වේලාව දිවාහාරයෙන් පස්සේ වේලාව වෙලත් පිටිකරුවන්ට නිරන්තරයෙන්ම සර්ජනාත්මක පන්දු යවන්න. බොහොමයක් අවස්ථාවල ජාත්‍යන්තර තරගවලදී පවා අපේ නොදකින්න දෙයක් මේක. මේ ජවය පවත්වා ගැනීම බොහොම වැදගත් නේද? ඔව් අනිවාර්යයෙන්ම නේද මම හොඳ පන්දු යෑමක් කියලා මම හිතන්නේ අපි සෑහෙන අවස්ථාවකදී පැවසුවේ මම හිතන්නේ ඒ නිසා ඊටාම හොඳින් පන්දු යනම දකිනවා මේ වේගය අඩාල කරන ලඳ පන්දුත් ඔවුන් භාවිතා කරන්න උත්සාහ කරනවා. සාමාන්‍යයෙන් ටෙස්ට් තරගවලදී පවා අපි තනම දකින්න නැති පන්දුවක් මේ වේගය අඩාල කරන පන්දුව. ඉතින් කෙවින් සහ නිකිල් දෙදෙනාම තාම හොඳින් ඔවුන්ගේ පන්දු සංකලනය කරමින් පන්දු යෑමේ නිරත වුණා දිනේ පුරාවටම. තාමත් ඉස්පතන විද්‍යාලයේ නායකයා යර්තිහෙ සීමාවෙන් පිට ක්‍රීඩකයන් දෙපළක් පමණයි රඳවා තිබෙන්නේ පන්දු රැකීම සඳහා. එවර පසුබාධ ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගන්නට හැකියාවක් නැහැ. නොතින් ලේනගේ මං හිතන්නේ අද දිනේ පුරාට තාම හොඳින් ඔහුගේ නායකත්වය පෙන්눔 කරා. අනේ ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි අවස්ථාවලදීත් ඔහු පන්දු රකින්නන් දිගින් දිගටම 30 සීමාවෙන් ඇතුළේ තමයි ගොඩක් දුරට රඳවාගත්තේ නලින්ද. අපි දන්නවා ගොඩක් වෙලාවට දැකලා තියෙනවා ටෙස්ට් තරගවලදී පවා මේ සිදුවන්නේ නැහැ. පිටිකරුවන් දෙදෙනෙක් ඉක්මනින් ලකුණු ලබා ගැනීමේදී ගොඩක් දුරට 4 සීමාව අසලට පන්දු යවන්නන් දන යොමු කර එවිට ලකුණු 1 සහ 2 අවස්ථා ගොඩක් ලබා දෙනවා කණ්ඩායම් බොහොමයක්. මම දැන් මෙවර තරම්ම හොඳ නායකත්වයක් තින්න ලියනගේගෙන් තිනුල් උත්සාහ කරනවා නවක පිටිකරුවෙක් කඩොල්ලට පැමිණලා තියෙන මොහොතක ඒ පීඩනය ගිලිහෙන්නට නොදී දිගින් දිගටම තර්ස්ටන් විද්‍යාලයේ පිටිකරුවන් වෙත ලබා දෙන්නට ඔහු තරගයේ මේතාක් දුරකට ඒ යොදා ගන්න ලැබු උපක්‍රමයේ සාර්ථකයි. ඒ නිසාවෙන් තමයි තර්ස්ටන් නිම ලකුණු 125කට කඩොළු 7ක් විදිහට මේ වෙද්දි සටහන් වෙන්නේ. ඔහුගේ පන්දු යවන්න වේග පන්දු යවන්න විශේෂයෙන්ම අද දවසේදී විශිෂ්ට කාර්යභාරයක් තමන්ගේ කණ්ඩායම වෙනුවෙන් ඉෂ්ට සිද්ධ කරමින් සිටිනවා. කෙවින් සැමුවෙල්ස් කඩොළු 5ක් ලකුණු 44කට පන්දු අර 12කදී ලබාගෙන තිබෙනවා. ඒ වාරය ස්ථානගත කිරීම සාර්ථකයි. පළමු ලකුණ සම්පූර්ණ කරනවා. දෙවන ලකුණ කරා දිව වෙනවා. ඉතාමත් හොඳින් පන්දුව රැකගෙන නැවතත් කඩොළු රකින්න අසලට බාර කරද්දී ලකුණු 127යි කඩොළු 7කට පන්දු අර 36ක් නිමයි. We live in a world that's rapid and demanding. We live in a community that values trust and reliability. So what if speed and convenience had a new makeover? Introducing the new Quickie.lk, Sri Lanka's favorite online marketplace. Quickie.lk, convenience delivered. තර්ස්ටන් විද්‍යාලය පන්දු 36ක් අවසානයේදී ලකුණු 127යි කඩලු 7යි. ඉසිපත්න විද්‍යාලය මං හිතන්නේ මේ ඉතිරි කඩලු 3 ඉක්මනින්ම දවාගත යුතුයි මේ තරගයේ වාසිය ලබා ගැනීමට නම්. තර්ස්ටන් විද්‍යාලය ලකුණු 7ක් සහ විහස් ලකුණු 22ක් ලබාගෙන සිටිනවා මේ වන විට. ලක්ෂිසි මේ ඉසිපතන විද්‍යාලයේ වේග පන්දු යවන්නන්ට තමයි අද දවසේදී දැවිගේ කඩළු 7ම දැවි ගොස්තු වෙන්නේ. නමුත් ආරම්භක පන්දුවාරය යොමු කරපු රන්දුනුට තවමත් ඉසිපතන විද්‍යාලයේ නායකයා තිනුල ලියනගේ ලබා දීලා තියෙන්නේ පන්දුවාර 4ක් පමණයි. මේ සම්බන්ධව ඔබේ අදහස කොහොමද? මම හිතන්නේ නලින්ද අද දිනේ මතන්නේ පුරාටම අපි තරම්ම හොඳ එල්ලයක් දැක්කේ නැහැ රන්දුනුගෙන් යාගේ හූට පන්දුවට පහර දීමේදී පිටිකරුවන් මත ඉතාම ලේසියෙන් ලකුණු ලබා ගන්න බවක් මම හිතන්නේ තිනුලට පේන්නට ඇති ගොඩක් දුරද. ඒ වගේම අපි සඳහන් කරා මේ පන්දු යැවීමේ වේගය පිළිබඳව නිකිල් සහ කෙවින් ඉතාමත්ම හොඳින් පන්දු යවුවා. ඒ වගේම ඔහුට යම්කිසි වේගයක් තිබෙනවා මේ තන්තිලෙන් ලබාගත යුතු වාසිය ලබා ගැනීමට. මම හිතන්නේ එය තමයි මම හිතන්නේ ප්‍රධාන හේතුව අද දිනේදී රන්දුනුව පියා තරම් නොදකීමට පන්දු යැවීමේදී. අනිත් ක්‍රීඩකින්ට සාපේක්ෂව ඒ වේග පන්දු යවන්න දෙදෙනා සතුව තියෙන උසත් ඔවුන් දෙදෙනා හොඳින් භාවිතා කරනවා කියලා අපිට කියන්න පුළුවන්.
තමත් හොඳ ස්වීප් පහරක් එක් ලකුණක් වෙනුවෙන් අන්තයන් මාරු කර ගන්නවා 128 වන ලකුණ විහස් ලකුණු 23යි නිපුන් ලකුණු 7යි දිනුක අනුපමාල් ඉසිපතන කණ්ඩායම වෙනුවෙන් ඉතාමත් හොඳ පන්දු යැවීමක් යොමු කරනවා ඉතාමත් අඩු ලකුණු ප්‍රතිශතයක් සහිත පන්දු වාර කිහිපයක් යොමු කරමින් එක් අන්තයක් තර්ස්ටන් විද්‍යාලයේ පිතිකරුවන්ට පීඩනයක් ලබා දෙමින් ඒවර පිතිකරු කඩුල්ලෙන් ඉවත් වෙනවා කතා කරලා රන්දුළු ගැන නේද මතන්නේ මින් පෙර පැවැත් තරගයේදී රන්දුළු තාම හොඳින් පන්දු යවුවා. ඉතින් ගොඩක් දුරට දෙවනි ඉනිමේදී අපිට බලා ගන්නට පුළුවන් වෙයි මීට වඩා ඔහු පන්දු යවනවා. පළවෙනි දිනේ මං හිතන්නේ උදෑසන භාගයේ ඔහුට වඩා කෙවින් සහ නිකිල් අනිවාර්යයෙන්ම හොඳින් පන්දු යවන නමුත් රන්දුළු මතන් තාම හොඳ පන්දු යවනෙක් අපිට ඔහුගෙන් අනිවාර්යයෙන්ම ඊට වඩා පන්දු වාර සංඛ්‍යාවක් දැක් ගැනීමට හැකියාව ලැබෙයි මේ තරගයේ. ප්‍රබල ඉල්ලීමක් එවර නමුත් මිනිස්සුරු නිහඬයි එක් ලකුණක් ලකුණ 129යි කඩුළු 7යි පන්දු වාර 37ක් නෙමයි. දරාස් ලෝකයට එකතු වෙන්න ඔබට සැරිසරන්න සිත්සේ තෝරා ගන්න හැම දේම ඔබ ළඟටම කොතැන හිටියත් එකම යායක් අසීමිත සතුටක් අත්විඳින්න ඔබේ දරාස් සොයාගන්න Well, it is the rebuilding phase for Thurstan College. So Favias Teumika is playing a very, very patient knock. And Isipathana College is trialing by pace and short ones. It's been a parade of short deliveries here. Both these players using that short ball to maximum effect right from the start of the day. It has paid good dividends for them. So Mr. Gamni Pera, welcome to the Combox. Good afternoon, Shamigan. Good afternoon, everyone. No doubt this is an important period of play for both sides. Isipathana looking to wrap things up. On the other hand, Thurstan College looking to get some stability into their innings, maybe 175, 180. That's where I was heading. What do you think is par, Gamni, over here? Slower ball, but didn't have the direction. It's difficult to say that 175, 180. Thurstan will be happy with that kind of a total, but modern day school cricket, Megan, all 11 can bat. These two have been there for some time now. Obviously, there are no overs restrictions in this game. But one thing for sure, Isipathana are still trying to get wickets. They've got attacking fielders around the bat. It's a leg slip, or leg gully rather. Slip in place. There's a fly slip really, not a cover point. He's in a single saving position. It's like a deep gully kind of position. And two fielders on the hook. So
giving something for the batter to think about, particularly the length. Kane. It's been a streak of short deliveries here. Yeah, it has become a bit more predictable now, Nikhil, isn't it? He used that slow bouncer to great effect in that first over also. Him along with who took that 5 wickets haul? That is Kevin Samuels. Yeah, Kevin. His bowling partner. Yeah, now it's the bounce has become more of a stock ball really. There's another one. In the morning, Megan, bouncer was the change-up delivery. Fuller delivery was the stock ball. More on that after this break. 129 for 7. Pain? Don't let it get you down. For instant pain relief, Baraka Joint Ease Fast Action Spray. Baraka Joint Ease Spray, your pain relief partner on the field. What's the best ceiling sheet, Mr. That's Basinda? the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can color it your way. The plain ceiling. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust, now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. Well, being patient is one thing, and being too patient, I don't think helps. Where do you draw the line, Kamini? You're at this stage, like I mentioned before, Megan, both these batters have been there for some time. They've done the hard yards, so they will not be looking to be premeditated at any stage. Ball was there to be driven but straight to cover. They'll be more or less looking to occupy the crease at this stage. But like you mentioned, it's very important to have the ability to put that bad ball away. Otherwise, you'll keep on prodding. Once you lose a wicket, you have nothing on the board. So once you do the hard yards, you need to look to be a bit more proactive and think out of the box a touch. Exactly where I was going. Vyas Tevmik has been there for 70 deliveries. You can't say he's not able to see the ball now. Should be well settled. His batting should be right. This is when he should try to shift a gear or two and get some easy runs on board, because at the end of the day it's just 3 more wickets, and how much ever you try, there's gonna be a good delivery, that one unplayable delivery. So if you fall prey for it, you have nothing to show for. End of the over, 129 for 7. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. Pain? Don't let it get you down. For instant pain relief, Baraka Joint Ease Fast Action Spray. Baraka Joint Ease Spray, your pain relief partner on the field. Alright, Nikhil will continue from the Vidya Mouth end.
thought he might take a break because I saw him feeling his calf in the previous over. He's back in, and this time there's a bit of a interesting field there. He's brought in a leg slip. He may have applied the Baraka joint free pain relief spray. Megan, if you had a calf strain, you do a lot of walking these days, and coming up here the third level at SSC Combox, I'll tell you, it takes a lot. I need one of those. We're taking one home. Yeah, it doesn't matter whether you're involved in sports or day-to-day activities. They're definitely you going to have be a joint useful. pain or a muscle pain. Yeah, that's what you need. Certainly with my age, I need one of these every day. No, you look young yet. And the other thing that is, batsmen have got comfortable in the middle, but I'm not comfortable having these lemon puffs in front of me. I can tell you that much. Although I'm just after lunch, but there's no time to have lemon puff. There's with the lunch, tea or dinner, it doesn't matter whether you get up at 2 o'clock in the morning. I'll have that, no problem. Well, what's the point in walking? Gamini, 2 o'clock, lemon puff, still healthy. And yeah, you cannot resist lemon puff at any time. I'll tell you, lemon puff made my childhood. Well, they're still trailing with the short one. And this time, opting to go around the wickets, leg slip in. And again that fly slip, slightly deepish gully in. So I like how this captain operates. Isipathana College captain. He's out of the box. And he's not been afraid to attack and try different things. Yeah, also just prior to the this over Tinula, Tarushkar and I think someone else had a chat with the bowler. They have discussed that what they were going to do in this over. So obviously he has changed the angle. He's coming round the wicket. He's got a leg gully. There's a catcher just in front, like a short is mid wicket. 2 on the hook. So around that rib cage. St. Thomas's versus St. Anthony's. Dialogue Schools Rugby League today at 4 p.m. Gee, when you're at home these days, even if you don't have transport or whether you do, it doesn't matter. You got plenty of sports thanks to Dialogue and the Papare.com. Rugby, cricket, whatnot. At the Papare.com, Sri Lanka's #1 sports hub. Bringing it all to the comfort of your sofa. Doesn't matter if you are in a full queue or wherever you are. We've got you covered to your mobile devices. You're not missing a single delivery. Well, this was slowly settling in there, and I think that will be a problem to Isipathana College. They gotta find a way to get rid of these two. 40 overs done, 131 for 7. Pain? Don't let it get you down. For instant pain relief, Baraka Joint Ease Fast Action Spray. Baraka Joint Ease Spray, your pain relief partner on the field. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිපිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. Well, there's a change in the bowling. Coming to Aman to the right arm off spinner coming in. This is the 4 overs so far in the game.
plucked a blinder in the field. And that starts off with a boundary probably. Bit of work in the deep and very well done. Fielding has been outstanding, Gamini. Entire day. They've been brilliant on the field, these Pathanians. Yeah, certainly had been an outstanding effort, like you mentioned. Right arm orthodox spinner. Depending on the speed that you bowl, there is some turn available. A slow turn, obviously. So you got to be precise with your speed. It's a very tired surface. It's gonna get really soft. Although it was really well rolled and hard at the beginning of the game. It's inevitable. It's gonna get really soft, and the turners are gonna be slow and sticky. Nicely played. Good to see that they're showing some intention now. Intent, really. Using the feet nicely, getting to the pitch of the ball. They only hope. What's his partnership now? 17 runs, 18 or 17, yeah. 17 it is. Still a healthy run rate, Megan, 3.32. There was one big match took place a few days ago. The one team averaged less than 2 runs. Care to call the name? I'll stay out of it. But you're very much involved in it, Kavini. Change of angle, right arm round, bringing both edges into play. Kavindu. 41 overs gone for Thurstan College. Yeah, 135 for 7. What's the best ceiling sheet, Mr. Basunda? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust, now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. Those are some beautiful pictures of this Sinhalese Sports Club grounds, Megan. To me, one of the best in the business, probably the best. I can recall Alan Border in his book has mentioned his 2 favorite career grounds. One is SSC. That is because he won the match here from jaws of defeat. Incidentally, it was like Shane Warne's maybe 2nd or 3rd test. Sri Lanka losing after scoring 500 runs, and that was Kaluvitarna's first test as well. Scored 100. Sri Lanka getting 500 plus and chasing down 60, 2 for 120, and lost the match by 13 runs or something. No wonder Alan Border likes this ground. Well, but today it probably looks nothing like what it was. It's developed, the technology is coming. This handy LED lit scoreboard. The facilities are outstanding, and SSC has always be one of those technologically advanced stadiums in Sri Lanka for cricket. So matters in hand, Randunu with his gentle medium pace. Wicketkeeper is up to the stumps. Still 3 catches behind the wicket.
one in front of the wicket. Short is extra cover. Strong offside field, 7 of them. 2 on the leg side, mid on and deep square leg. See, he'll be compelled to bowl outside the stumps because there's not a lot of margin for error having a field like that, Megan. 7 on the off. Maybe a mid wicket on the leg side might not be a bad option. He'll be forced to push it away from the right-hander. These are desperate measures. But I wonder if this will be the same field against Vyas Tevmika also, because he's the more prominent batter out of the two. Nippon might not have the confidence to flick one of his pads. He might try to play it straight, and they've got the straight field covered. But Vyas Tevmika, I think he's settled enough to flick it to mid-wicket. But I'm sure the chatters are endless. This is when it begins. Still getting some shape away from the right-hander. That's why there are 3 fielders behind the wicket. With a strange catching position. That straight is extra cover has moved more towards cover. That is because to accommodate the line that he bowls outside the stumps. If it was straighter, he'll be more towards extra cover. Straighter, nicely played, very well done. Capital C for commitment. I've been very impressed with these Isipathana boys. The effort from the field. Megan 135 for 7. රයිනෝ පුතා හැබැයි යා ගෙදර නිදියන්නෙම අමෝතු තැනක. කාලගුණය කොහොමුණත් රයිනෝ නං වාලට සේෆ් තමයි මුළු ගෙදරම. Rhino cement roofing sheets. Then you know Rhino. I know. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill with lemon. What's the best ceiling sheet, Mr. Basunda? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino. Roofing and ceiling sheets. I know. Rhino. මැලිබන් ලෙමන් පෆ් ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill with lemon. What's the best ceiling sheet, Mr. Basunda? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino. Roofing and ceiling sheets. I know. Rhino. මැලිබන් ලෙමන් පෆ් ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන්
children lemon. Well, this is how the batting card have looked so far for Thurstan College, except for that 38 from Shanikya. I think the rest have been still that building phase for them. Azim Mohammed managed to breach the 20-run mark, and Vyas Devmika currently fighting a lone battle at the centre. 79 deliveries, 27 runs. Just the 8 extras from the Patana bowlers. Yeah, standout performer Kevin, 5 for 46. Nikhil was terrific at the top of the piece, 2 for 36 for him. Spinners have tried hard, but there's nothing in the wickets column. 42 overs. They've been pretty disciplined, although they've tried all the tricks in the book. Just the 8 extras so far. So the right arm orthodox spinner again from right arm round the wicket to resume after the drinks break. Kavindu. Sun is out in force, Megan, so that will dry up the surface. So you will probably see, like we said, more turn tomorrow, bit more bite off the surface. Conventional sweep shot. It's the innings underway after the break. Vyas has been there for 80 deliveries. Well, they're bringing the field in for the right-hander, Nipun. And they want to invite him to go for that expensive stroke. While beating that outside edge, and a loud appeal behind the stumps for a stumping chance there. Shanta Fonseca, the leg umpire, and Asanka Jayasuriya, the other end. Two very experienced umpires at domestic level. Done a good job so far. There were a few questions asked from Fonseca this morning, particularly from Kevin. The field will be doubly shouts. So the short leg field has gone to a square leg position just beside the umpire. So just behind score. So maybe for the top edge. Trying to get him to sweep. Well, pulled it into the gap. That's going like a tracer bullet. Bisected the fielders. That is as good as you can get. Terrific shot. Now, when you have a look at this shot again, Megan, have a look at his feet. Press forward, transferred his feet onto the back foot, used the depth of the crease, and made that not a bad delivery into a scoring opportunity. A skill that you need to have, particularly in subcontinent conditions, to press forward and transfer weight onto the back foot, to play deep on the crease. It looks simplistic, but you need a good skill set to do something like that for a schoolboy cricketer. And that's good thinking. The very next ball, he knows that the bowler is trying to compensate his length because it was short the one before. Used his feet to come and play it before it spins. Nice skills those. This will be a good battle between bat and ball. Well, so far Thurstan would have fallen behind in the chase, in the race, but I think there were good contests in small passages of play. This time there is secure. And end of the 43 overs, 141 for 7.
Melbourne lemon pop ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Melbourne lemon pop lemon pop Melbourne lemon pop හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Melbourne lemon pop lemon pop Melbourne lemon pop Melbourne lemon pop chill with lemon. He looks a good player, Nipun, good on the eye. For 15 or 40 deliveries. Like I said, he's done the hard yard, so you need to cash in on this one. Isipathana were all over Thurstanites in the first hour of play this morning. But since then, few batters have got starts, Megan, so one of them needs to go and get a big one in order for them to make a formidable total. Well, don't forget that the conditions are still good for batting. It got better, really. Yeah, I think it's really gotten better with the wicket drying up. Batting have become a little easy. You can trust the bounce. It's gotten a little softer, and that's holding the ball behind. There are some good signs for batting. But the point is, Gamini, what's the intent? What is your intention? Are you going for a tame draw from your own, or are you trying to pick yourself back into the game? Yeah, at this stage, Megan, I think first innings runs are very important, so they'll not be looking at the result as yet. To get it, you need to get good platform in the first innings. Driven nicely. Those are very good hands. There weren't a lot of feet, but those were very nice hands. The blade of the bat presented towards the line of the delivery. Gee, he looks good on the eye. Nipun. Over pitch, all right, but still had to put it away. Straight as a dice. As easy as it gets. Very difficult stroke to play, Gamini. Although it looks so good on the ice. Well, he has impressed everyone. Nipun has impressed everyone with his left arm fast bowling. Today is when I know that he can bat, and he can bat really well. In the 44 overs, 145 for 7. What's the best ceiling sheet, Mr. Basunda? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust, now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. These kind of partnerships can take the game away from you, Megan. So that is why it's ultra important for Isipathana to stay in it, stay in the contest. They are going through the motions at the moment. All the attacking fielders have been taken off. Long on, deep mid wicket.
And a deep square leg on the leg side. And there is a fielder at short square leg just beside the umpire, Fonseca. So he'll be looking more towards the stumps to land the ball. Left arm orthodox. So basically, Megan, like I mentioned, if he's going to pitch the ball outside the leg stump, you're taking one method of dismissal out of the equation, which is the LBW. I don't know whether it's the right way to go about it yet. 146 for 7. They're still on top. They call it negative. But, well, in international standards, in venues like Gaul, let's say, it's okay to attack the stumps in that way. But I don't think this surface is going to help him anyways, trying to attack in that line either. Oops. Nearly. Well, this is the best time to bat, Gamini. The wicket has settled down. It is even unpredictable. So that one of these people, regardless of the wickets column, one of these two has to go for a big one. Possibly Vyas Devmika. But I won't be surprised if Nippon goes for a big knock too. Yeah, Vyas' job has become pretty much easier because Nippon has been pretty effective in the last 15 minutes or so. Played some delightful shots. This kind of field, Megan, you're basically waiting for a batsman to make a mistake rather than trying to get him out. Vyas will be quite happy to nudge it in front. Yeah, if he is the left arm spinner and if he's gonna, there we go, now he's switching sides. He's gonna come over the wicket. I take that square leg fielder away, bring him in. That's certainly a better angle. Even with that kind of a field, certainly a better angle because you'll probably get a bit of drift, or you'll be able to angle the ball towards the right-hander's pads, and you'll be able to bring that LBW into play. That's the last delivery of the over. 147 for 7. ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Maliban lemon puff lemon puff Maliban lemon puff හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Maliban lemon puff lemon puff Maliban lemon puff Maliban lemon puff chill when lemon. Well, it has been a cloudy day at Maitland Place right from the start. But right now, the sun has crept out and beating really hard here. And Rondonu continues. He's gonna keep it way outside the off stump. And again, as you mentioned, it's again asking the batsman to make a mistake. I prefer a couple of fielders. Maybe not for the medium seamer, but definitely for the leg spinner. I'd prefer a couple of batsmen under the eye of the batsman, Gamini. You gotta crowd him, you gotta pressure him. There's no much chatter there. You must be one of those people who always was chirping. The short lad right under the eyes, at short leg. For you? Yeah, never short of a word. That's something that is, I think, is an integral part of cricket. And you take that out, you take an essence out of the game. And I think that's what's required here for Isipathana College. Well, that's brilliantly caught again. That is another magnificent catch. He had the helmet on, and still had to go down, and that's as good as you can get again
terrific hands. I'll tell you what, fielding coach of Isipathana College, you need to give some credit to him. That he'll be very disappointed with that. The batter Nipun, he looked good. The breakthrough has come again, thanks to a ripper of a catch. What's the best ceiling sheet, Mr. Basunda? That's the Aino ceiling, the Rhino ceiling, a wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust, now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chilven lemon. Tanuka Paliyavadana, the new batter, the left-hander, 15 years of age, Megan. Well, very young left-hander, just starting his school's career. They almost crept through, didn't it? Yeah, let's have a look at that dismissal again. Only in the previous over, he drove it straight past the bowler. That was the first ball of Tenuga. In that last over, he played a brilliant straight drive. Nipundini, it was well pitched up to him, and he didn't have to use a lot of field. But this one, the one that he got out, was just short of length. He was looking to drive on the up, and Ranindu was just getting some movement still and caught the outside edge. But more importantly, there had to be someone to catch it. But didn't he catch it? Well, it was a brilliant take. And it was also that Ramdanu, if you look close, he has his whippy action. Quick hands, whippy action. So sometimes you just don't see how quick the ball gets to you. And I think he was caught two-minded. In the 46 overs, 147 for 8. Melbourne lemon pop ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Melbourne lemon pop lemon pop Melbourne lemon pop හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Melbourne lemon pop lemon pop Melbourne lemon pop Melbourne lemon pop chilven lemon. පන්දුවර 46යි ලකුණු 147යි කඩුළු 8යි තර්ස්ටන් එනිම කඩුලේ රැඳි සිටිනවා වෙහස් ලකුණු 29යි නවක පිටිකරෝ තනුග තවමත් ලකුණු ලබාගෙන නැහැ කවිඳු ආමන්ත කැඳවා තිබෙනවා මේ මොහොතේදී පන්දු යවන්නට මෙම තරගයේදී පන්දුවර 6යි ලකුණු 26යි කඩුළු ලබා ගන්නට ඔහු සමත්කම් දක්වා නැහැ එවර ලකුණු ලබා ගන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ පෙර පන්දුවාරයේදී ඉතාමත් හොඳින් ඉතාමත් හොඳින් ලකුණු අතර සිටි නිපුණ දැවි ගිය ආකාරය තමයි මේ පෙන පුනරූපණයෙන් දකින්නේ. ශ්‍රීප් ක්‍රීඩකයා ඉතාමත් හොඳින් පන්දුව රැක ගන්නවා එවර. පන්දු 50කදී ලකුණු 19ක් ලබාගෙන සිටියේදී ඔහු දැවි ගිය ක්‍රීඩකෙක් බවට පත්වන්නේ. ක්‍රීඩකයන් දෙදෙනා අතර ලකුණු 29ක සබඳතාවයක් අපි පෙර කඩුල්ලට දුටුවා.
එවර යම් ආකාරයේ දඟ කැවීමක් කෙවර තිබුණා. ඔන්රයි පහරකට මිනිත් උත්සාහ කරේ මිඩ් විකට් දෙසින් එක ලකුණයි. නිපුන් ප්‍රේමරත්න පසුගියදා නිබවට පත් වුණු වයස අවුරුදු 19 පහළ ක්‍රිකට් තරගමාලාව තුළ සම්ප්‍රදායික ක්‍රිකට් තරගමාලාව තුළ ඉතාමත් හොඳින් ලකුණු 4 සිට ක්‍රීඩකෙක්. අපේ සඳහන් කළ යුතුමයි. ඔව් ඒ වගේම තමයි චමුත් නිපුන් ප්‍රේමරත්න සහ බවන්ත ජයසිංහ තමයි ශ්‍රී ලංකා 19 පහළ කණ්ඩායමට ක්‍රීඩා කරන ක්‍රීඩකයන් දෙදෙනෙක් විදිහට ප්‍රශ්න කණ්ඩායමේ සිටින්නේ. ඒ වාර ප්‍රබල ඉල්ලීමක් යම් කිසි ආකාරයේ දඟ කැවීමක් කෙවර තිබුණා. පෙරපාදයේ ආරක්ෂාකාරී වන්නට මෙන්න ඔහු උත්සාහයක් දැරුවේ. අපිට දැක බලා ගන්නට පුළුවන් පුරපුර හොඳින් ගෝලට මොසු වෙනවා. පිට පැමිණෙන ගමන් මාර්ගයේ තමයි එවරමා දකින ආකාරයට මූලිකම ගැටලුව තිබුණේ. 148යි කඩලුවටයි 3.1යි දල වේගය. right arm round wicket ආකාරයෙන් එක් ස්ලිප් ක්‍රීඩකයෙකු සමගින් වගේම සිලි පොයින්ට් පන්දු රකින්නෙකු යොදවාගෙන දැන් ලෙග් ස්ලිප් මේ පන්දු රකින්නෙක් කැඳවනවා. round wicket ආකාරයෙන් පෙරපාදයේ ක්‍රීඩා කරන විශේෂයෙන්ම නලින්ද මම දකිනවා දිවාහාරයෙන් අනතුරුව දිවාහාරයට තරගය නතර කරන විට ඔවුන්ගේ ලකුණු ලබා ගැනීම දල වේගය එක් අවස්ථාවක වේදී 3.2ක් ලෙස ඉන්න අනතුරුව දිවාහාරයෙන් පැයක පමණ කාල වේලාවකට අනතුරුව 3.71ක් දක්වා ඉහළ මට්ටමක තිබුණා. දැන් හඳුළු බිඳ වැටීමේ යම් ආකාරයකින් ඔවුන්ගේ වැඩි වී තිබෙන නිසා වෙන ලකුණු ලබා ගැනීම දල වේගයත් පහත පැස තිබෙන්නේ. පන්දුවාරයේ අවසන් ලකුණු 148යි කඩලු 8කට තර්ෂන් විද්‍යාලය කණ්ඩායම. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon 148යි කඩලු 8යි පන්දුවර 47ක් නිමයි විහස් සමගින් තනුග හඬුල්ලේ රැඳී සිටින ක්‍රීඩකයින් දෙපළ විහස් හොඳ තැම්පත් වීමක් මැනවින් පාලනය කරන ලද ටෙස්ට් ඉනිමක් ලෙස අපිට හඳුන්වා දෙන්න පුළුවන්. පන්දු 87 ගෙන් ලකුණු 30ක්. රන්දුනුව ලැබිත් ක්‍රියාත්මකයි. ඔව් රන්දුනුව තරගයේ ආරම්භයේදී පන්දු යැවීම සිදු කරත් පසුව යන්නට නායකයා තීරණය කරනවා පන්දු යැවීමෙන් ක්‍රමයෙන් බැහැර කර සිටින්නට. නැවත වතාවක් දිවාහාරයෙන් පසුව ඔහුව කැඳවනවා පන්දු යැවීම සඳහා. ඔහු පන්දු වාර 4ක් පමණයි පෙරදී තරගයේ ආරම්භයේදී යොමු කර තිබුණේ. දෙවන කැඳවීම රන්දුනෝ ඉතාමත් සාර්ථකව කණ්ඩායම වෙනුවෙන් ලබා දෙන්නට අවස්ථාව උදා කර ගන්නවා. නැවතත් පන්දු ඉතාමත් හොඳින් ස්ථානගත කරමින් එක් ලකුණක් සඳහා අන්තයන් මාරු කර ගන්නවා. 149 කඩලු 8යි යම් හේකින් නලින්ද කඩුල්ලට දැන් ආධුනික පිටිකරුවා වශයෙන් අපිට තනුක දැක බලා ගන්න පුළුවන්. තනුක දැවි ගියහොත් විහස්ට ලකුණු ලබා ගැනීම ඉක්මන් කිරීම සිදු වෙනවා. මොකද විහස්ට දැන් පන්දු හොඳින් දර්ශනය වෙනවා. ඔහු පන්දු 88ක් තිස්සේ තන තීරුවට හොඳින් අවබෝධ කරගන්නමින් තන තීරුව පිටිපස්ස හොඳින් පිටිකරණය යෙදෙනවා. ඔහුට දැන් මේ ක්‍රීඩා කරන තැන්පත් ඉන්න යම් මෙහෙකින් අනෙක් අන්තයේ තනුක දැවි ගියහොත් නවතා දමා ලකුණු පූර්ව කරකැවීම සිදු වෙනවා අනිවාර්යයෙන්. පෙරපාදී ක්‍රීඩා කරා. ඔව් චමිත් ඒ වගේම තමයි මේ අවසන් කඩුල්ල වෙනකන් ඒ අවස්ථාව ගන්නේ නැතුව පුළුවන් තරමක් මේ මොහොතේදීම විහස්ට පුළුවන්කමක් තියෙනවා නම් නවක පිටිකරුවාව කඩුල්ල තුල රඳවා ගනිමින් Tamanගේ පිටෙන් වැඩි ලකුණු ප්‍රමාණයක් කණ්ඩායමට එකතු කරගන්නට මම හිතනවා ඒක සාර්ථක ප්‍රක්‍රමයක් වෙයි කියලා. ඒ වගේම තමයි සඳහන් කරන්න ඕනේ වයස අවුරුදු 15ක සහ 17ක පිටිකරුවන් දෙදෙනෙක් තමයි මේ විදිහට මේ පිට හසුරුවමින් සිටින්නේ ප්‍රස්ටන් කණ්ඩායම වෙනුවෙන්. ඒ වර ඒවත් පහරක් එක් ලකුණක් කරා නැවතත් අන්තයන් මාරු කරගන්න ලබනවා. 150 වන ලකුණයි ඒ අනුව තර්ස්ටන් කණ්ඩායමට එකතු වන්නේ විහස් ලකුණු 31යි තනුග එක් ලකුණයි රන්දුනු පන්දුවාර 8ක් ක්‍රියාත්මක කර ලකුණු 25කට කඩලු 1යි. ලකුණු 150 වාර්තා කර ගන්නවා. එක් අවස්ථාවක ඔවුන් ඊටමත් අසීරු අඩියක සිටියේ ලකුණු 40කට කඳු 5ක් වැනි ඊටමත් අසීරු අඩියක සිටින අවස්ථාවක සඳහන් කර යුතු විශේෂයෙන්ම ශානික්‍ය සමගින් විහස් හොඳ සම්බන්ධතාවයක් ක්‍රියාත්මක කරා. ඉන් අනතුරුව මැද භාගයේදී මොහොමඩ් ඊටමත් හොඳ දායකත්වයක් දැක්වුවා
ඉනිම නිර්මාණය කිරීමට මේ දක්වා පැමිණීමේදී මැද පෙළ පිතිකරුවන්ගෙන් හොඳ සහයෝගයක් ලැබුණා. ලකුණු 150 සීමාව දක්වා තර්ෂණ විද්‍යාලය කණ්ඩායම පැමිණෙන මේ ගමන් මාර්ගය දක්වා. ඔව් චමුත් අපි සඳහන් කරන්න ඕනේ තර්ස්ටන් ඉනිම ලකුණු 32ට කඩලු 5ක් වගේ ඉතාමත් අසීරු අඩියක තමයි තිබ්බේ. ඒ වගේ මොහොතක ලකුණු 50ක අර්ධශතක සබඳතාවයක් 6 වන කඩුල්ල වෙනුවෙන් නිර්මාණය වෙනවා. එතනදී කණ්ඩායම මේ ලකුණු පූර්වතක් දක්වා එන ගමනේදී ශානික්‍ය ඉතාමත් හොඳින් තමන්ගේ කාර්යභාර ඉෂ්ට කර බවක් පෙනෙන්නට තිබුණා. මොකද ශානික්‍ය තමයි තමන්ගේ කණ්ඩායම වෙත ඉසිපතන වරුන් ලබා දුන් ඒ පීඩනය නැවතත් ඉසිපතනට ලබා දුන්නේ. 48 වන පන්දු ආරය යනුව නිමාව දකින්නේ ලකුණු 151යි කඩලු 8යි. What's the best ceiling sheet, Mr. Basunda? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino roofing and ceiling sheets. I know. Rhino. නවවන පන්දුවාරය යොමු කරන්නට දැන් සූදානමින් ඉන්නවා ඉසිපතන කණ්ඩායම. ඒ අතර වාරයේදී චමුදිත අපි සඳහන් කළොත් තර්ස්ටන් ඉසිපතන සහෝදරත්වයේ 59 වන සංග්‍රාමය මේ වෙද්දී ක්‍රියාත්මක වෙමින් පවතින්නේ. මේ වන විටදී පවත්වුණු තරඟ වලින් තරඟ 6ක ජයග්‍රහණය තර්ස්ටන් විද්‍යාලයත් තරඟ 4ක ජයග්‍රහණය ඉසිපතන විද්‍යාලයත් Taman සතු කර ගන්නට සමත්කම් දක්වා තිබෙනවා. දැන් නැවත වතාවක් අපිට පේනවා නිකිල් සහස්මිකව තමයි පන්දු යවන්නට කැඳවා තිබෙන්නේ. අත්තරංගයේදී පන්දු 14කදී ලකුණු 36කට කඩලු 2ක් දවා ගන්නට සමත්කම් දක්වා තිබෙනවා. ඔහු ඉතාමත් හොඳින් පන්දු යවුවා ආරම්භක පන්දු ආරවලදී. පෙර පාදයක වේඩා කරා. ඔව්. ඒ වගේම තමයි චමුදිත මේ අපි සඳහන් කළොත් මේ පාසල් ලිප්තිය සම්බන්ධයෙන් ඉසිපතන විද්‍යාලය ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාවට ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම පැත්තෙන් ප්‍රබල ක්‍රීඩකින් රැසක් දායාද කරපු පාසල ක්‍රිකට් ක්‍රීඩාවට. ඒ අතර නම් බොහෝමයක් තිබෙනවා. අරවින්ද ද සිල්වා, අසන්ත ද මේල්, අසන්ත ගුරුසිංහ, කලකට පෙර තමන්ගේ කුඩා අවදියේදී හෂාන් තිලකරත්න මේ වගේ ක්‍රීඩකයෝ බොහෝමයක් ඉසිපතන කණ්ඩායමෙන් ක්‍රීඩා කරා. වර්තමානයේදී ශ්‍රී ලංකා කණ්ඩායමේ නිත්‍ය ආරම්භක පිතිකරුවා පැතුම් නිස්සංක කළුතර විද්‍යාලයේ ක්‍රීඩා කරලා ඉන් පස්සේ දැන් ඉසිපතන විද්‍යාලයෙන් අවසාන වතාවට ඉගෙනුම ලබලා ජාත්‍යන්තර තලයේ නියෝජනය කරන ක්‍රීඩකෙක් විදිහට ක්‍රීඩා කරනවා. ඔබ සඳහන් කළ කාරණාවට තවත් එක් දෙයක් එක්හසු කළ යුතුයි. අනිවාර්යයෙන්ම විශේෂයෙන්ම අසංක ගුරුසිංහ පාසල් දිත්තේක නියෝජනයක් කොළඹ නාලන්ද විද්‍යාලෙත් ඔහු නියෝජනය කරා. එන අනතුරුව අරවින්ද සිල්වා කොළඹ DS සේනානායක විද්‍යාලය නියෝජනය කරා. අනිවාර්යයෙන්ම අපි ඒ කාරණාවත් සඳහන් කළ යුතුමයි. ඔච්චම තමයි මතක් වෙනවා මේ මොහොතේදී 2015 තරඟ වාරයේදී සාලින්ද උෂාන්ගේ නායකත්වයේ යටතේදී පැතුම් නිශ්ශංක මේ ක්‍රීඩාංගණයේදීම ක්‍රීඩා කරනවා තර්ස්ටන් ඉසිපතන සහෝදරත්වයේ සංග්‍රාමය. ඒ ක්‍රීඩකයා තමයි අද වෙද්දී ශ්‍රී ලංකා කණ්ඩායමේ නිත්‍ය ආරම්භක පිතිකරුවා විදිහට කටයුතු කරන්නේ. අනාගතයේදී ඉසිපතන සහ තර්ස්ටන් කණ්ඩායම් දෙකෙන් ජාත්‍යන්තරයේ නියෝජනය කරන ක්‍රීඩකීන් බොහෝමයක් බිහි වෙනු ඇති බවට මේ වන විටදී අපිට සාධක පෙනෙන්න තිබෙනවා. යතර වාරයේ නිකිල් සෝදානම් පන්දු වාරයේ තෙවන පන්දු යොමු කරන්නට පායිනට මතක් පරව විශේෂයෙන්ම තරිදු හර්ෂණ ඒ වගේම අපි සඳහන් කළොත් භවන්ත ජයසිංහ වැනි ක්‍රීඩකීන්ගේ හොඳ පරිණත භාවයක් අපි පසුගිය වසර කිහිපේ පුරාවට දුටුවා. ඔවුන් ඉතාමත් හොඳින් දක්ෂතා අතර සිටියා. පිතිකරුවන් වශයෙන් ඔවුන් දෙදෙනා ගැන සඳහන් කරොත් ඒ වගේම අපි ඉසිපතන පැත්තෙන් සඳහන් කරොත් නිකිල් වැනි වේග පන්දු යවන්නන් ඉතාමත් හොඳ රිද්මයක පසු වුණා. ඒ වගේම අපි සඳහන් කරොත් කෙවින් ඉතාමත් හොඳ නියමාකාරයෙන් ඔහුගේ දක්ෂතාවය මේ තරඟ වාරය තුළදී පවත්වාගෙන පසුගිය නිමාව දුටුව වයස අවුරුදු 19 පන සම්ප්‍රදායික ක්‍රිකට් තරඟ මාලාව තුළ පෙර පාදේ ක්‍රීඩා කරා. ලකුණු 152යි කඩලු 8යි මේ වෙද්දී තර්ස්ටන් එනිම අද දවසේදී පන්දුවාර 48ක් ක්‍රියාත්මක කරලා තිබෙනවා. තවත් පන්දුවාර 56ක් ක්‍රියාත්මක කරන්නට නියමිතව තිබෙනවා. කාල වේලාව සම්බන්ධයෙන් සහ කාලගුණික තත්වයන් සම්බන්ධයෙන් ගැටලුවක් ඇති නොවුනොත්
හැකියාව ලැබේවි අපිට මේ පන්දු අර සංඛ්‍යාවත් දවසේදී ක්‍රීඩා කරන්නට. නිපන්දුවක් යම් ආකාරයකින් අප දකිනවා ඉවර ඔව් පසුපාදයෙන් ක්‍රීඩා කරන උත්සාහ කරේ. ඒ තර්ස්ටන් කණ්ඩායමට ඉසිපතන පන්දු යවන්නන් ලබා දෙන 10 වන අමතර ලකුණ විදිහටයි සටහන් වෙන්නේ. තර්ස්ටන් ඉනිමේ මුල් පෙළ පිතිකරුවන් තර්ස්ටන් වරුන් බලාපොරොත්තු සහගතව සිටි මුල් පෙළ පිතිකරුවන් දැවී යද්දී අග පිතිකරුවන් සහ මැද පෙළ පිතිකරුවන් තමයි තමන්ගේ වක්කීම් ඉෂ්ට කරන්නේ. අතර වාරයේදී තාමත් හොඳ කෙටි පන්දුවක් යොමු කරනවා පිතිකරු ආරක්ෂිතව. ඒවර පන්දුව මග හරිනවා. මිනිසුරුවේ අතර වාරයේදී සංඥා කරනවා. හොඳ බවුන්සර් පන්දුවක් ඕල් ස්ටම්ප් එකට දක්වරව ඔව් යොමු කරලා බවුන්සර් පන්දුවක්. අද දවසේ කෙටි පන්දු යැවීමේදී කෙවින් අවස්ථා දෙකක් සාර්ථක කරගත්තා. ඔව් චමන්ත කෙවින් සහ නිකිල් කියන මේ ක්‍රීඩකයෝ දෙදෙනාම අපි දැක්කා මේ තරගයේ පුරාවටම ඔවුන්ගේ උස්ස සහ ඔවුන්ගේ වේගය මේ හැම දෙයක්ම භාවිතා කරමින් නිරන්තරයෙන්ම කෙටි පන්දු පිතිකරුවන්ට යොමු කරන්නට උත්සාහ කරන ආකාරය කඩුල්ලෙන් පිටට පන්දු යොමු කරනවා වෙනුවට පිතිකරුවා තුලට කෙටි පන්දු යොමු කරනවා. නැවත වතාවක් නිකිල්ගෙන් මේ පන්දුවක් යොමු වෙනවා. මේ ආකාරයේ අමතර ලකුණු තර්ස්ටන් ඉනිමට එකතු වීම තරම් සුබදායි තත්ත්වයක් නොවී චමුදිත ඉසිපතන කණ්ඩායම. පැහැදිලිව මේ අවස්ථා දෙකේදී අනිවාර්යයෙන්ම සිදුවන්නට ඇති කාරණාව මේක පන්දු යවන්නගේ පියවර ලබා ගැනීමේ ගැටලුව තමයි අනිවාර්යයෙන්ම සිදු වී තිබෙන කාරණාව. අඛණ්ඩව නිපන්දු දෙකක් අවසන් පන්දු සාර්ථක කරගන්න හැකියාවක් ලැබෙවිද කියලා. ශරීරයේ පන්දුව වදින්නේ පන්දුවරේ අවසන් 154යි කඩලු 8යි. අද දවසේදී ශානික්‍ය සමගින් විහස් හොඳ ලකුණු සම්බන්ධතාවයක් ක්‍රියාත්මක කරා 6 වෙනි කඩුල්ලට. තාමත් හොඳින් පන්දු තෝරා බේරාගෙන පිටිකරුවා වෙතට පැමිණෙන පන්දු හොඳ පාලනයකින් යුතුව ක්‍රීඩා කරා සෑම මොහොතකදීම. ලකුණු 51ක සබඳතාවයක්. දැන් පන්දු අර 49ක් නුමයි. ලකුණු 154යි කඩුළු 8යි. යටිතරත් රන්දුණු කැඳවන පන්දු අර 8යි ලකුණු 26යි එක් කඩුල්ලයි. ටෙනිස් කෝට් අන්තයෙන් විශේෂයෙන්ම නලින්ද අප සිතුවටත් වඩා දැන් යම් කිසි ආකාරයකින් තරගයේ සමබරතාවයක් පවත්වා ගැනීමෙන් යන ආකාරයක් අපිට පේන්නේ. මොකද ඔවුන්ගේ උදෑසන කාල වේලා තුලදී කඳුළු බිඳ වැටුණු ආකාරයට තරගයේ මැද භාගයේදී ශානික්‍ය සමගින් විහස් සම්බන්ධතාවයක් යම් ආකාරයකින් හොඳ අර්ධශතක සම්බන්ධතාවයක් ක්‍රියාත්මක නොකළා නම් තරගයේ තර්ස්ටන් ඉනිම මීට වඩා සෑහෙන්න වෙනස් මට්ටමකට යන්නට තිබුණා. ඔව් අනිවාර්යයෙන්ම. දැන් මේ ඔබ දකින්නේ තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමේ ලකුණු පුවරුවේ වැඩිම ලකුණු ලාභියා බවට පත්වන්නේ ශානික්‍ය පන්දු 44කදී ලකුණු 38යි. අසීම් ලකුණු 25යි. නිපුන් ලකුණු 19යි. ඉන් අනතුරුව වැඩිම ලකුණු තරිඳුගේ පිත්තට ලකුණු 14යි. පසින්දු ආරම්භක පිතිකරුවා ලකුණු 4කට දැවී යනවා. උෂාන් ලකුණු 1යි. යතර වාරයේදී නොදැවී කඩුලේ රැඳී සිටින ව්‍යාස් ලකුණු 33යි. මේ ඔබ දකින්නේ ඉස්සිපතන කණ්ඩායමේ පන්දු යැවීමේ සටහන. රන්දුණු පන්දු අර 8කදී ලකුණු 26කට කඩලු 1යි. නිකිල් පන්දු අර 15යි ලකුණු 39යි කඩලු 2යි. කෙවින් පන්දු අර 12කදී කඩලු 5ක් දවා ගන්නවා. දවසේදී කඳුළු විදිහට ගිය ආකාරය මේ පසින්දුගේ දැවී යාම වේග පන්දයන්න් හමුවේ එතරම් සාර්ථක වන්න හැකියාවක් ලැබුණේ නැහැ. මේ තන්දුගේ දැවී යාම අනතුරුව දිගින් දිගටම පිටිකරුවා වෙතටම පැමිණෙන පන්දු නිසි පරිදි තෝරා බේරා ගන්නට උට හැකියාවක් ලැබුණේ නැහැ.
හතරවන කඳුළු දැවියාම ඉන්න අනතුරුව මේ පන්දු පාරේ අපි පාලනයක් දකින්නේ නැහැ. මේ ශානිකගේ දැවියාම හොඳ සම්බන්ධතාවයක් නිර්මාණය කරා. ලකුණු 51ක සම්බන්ධතාවයකින් අනතුරුව තමයි ශානික දැවියේ. ඔචමුත් තර්ස්ටන් ඉනිමේ 50 වන පන්දුවාරයයි දැන් ආරම්භ වන්නේ. රන්දුණු පන්දු යැවීම සඳහා නැවතත් පැමිණ තිබෙනවා. ඔහුගේ 9 වන පන්දුවාරය ඔහු ක්‍රියාත්මක කරන්නේ. ලකුණු 155යි. අවසාන වර්ග දැවී ගිය කඳුළු දෙක අපිට දැක බලා ගන්නට පුළුවන්. අසීන්ගේ දැවියාම අපි පෙරදොටුවේ අවසාන වරට නිපුණ තමයි මේ ආකාරයේ නිපුණගේ දැවියාම හොඳ පන්දුරක් ගැනීමක්. අපි දකිනවා චමුදිත මෙම රන්දුණු පන්දු යැවීමේ කටයුත්තේ නිරත වෙද්දී ඉසිපතන කණ්ඩායමේ නායකයා කඩුළු රකින්න ක්‍රීඩකයා තිනුල ලියනගේ කඩුල්ල අස්සලම සිටීමින් තමයි කඩුළු රැකීම සිද්ධ කරන්නේ. නමුත් නිකිල් සහ කෙවින් පන්දු යැවීම සිදු කරද්දී කඩුළු රකින්න කඩුල්ලෙන් බොහොම ඉවතින් සිටීමින් තමයි කඩුළු රැකීම සිදු කරන්නේ. එකට පන්දු යවන්නන්ගේ තිබෙනා වූ වේගය මම හිතන්නේ බලපාලා තියෙනවා මේ තරඟයේ පුරාවටම. පැහැදිලිව විශේෂයෙන්ම හොඳ ආකාරයේ ඇසක් තිබිය යුතුයි අනිවාර්යයෙන්ම කඩුළු රකින්න අර නැත්තම් ලෙහෙසි පහසු කර්තව්‍යයක් නෙවෙයි. කඩුළු ආසන්නයට පැමිණ කඩුළු රැකීමේ කර්තව්‍ය සිදු කිරීම. මොකද වේග පන්දයවන්නාගේ යම්කිසි ආකාරයේ වූ වේගයක් පවතිනවා. ඒ වේගය නිසි පරිදි ලබා ගත යුතුයි. පන්දු රකින්න නැත්තම් අනිවාර්යයෙන්ම ෆයින් ලෙග් හෝ තර්ඩ් මෑන් හි පන්දු රකින ස්ථානගත කොට නොතිබහොත් පන්දුව මග හැරෙනොත් අනිවාර්යයෙන්ම ලකුණු 4ක් වන්නට තියෙනවා. වැඩි අවකාශයක් මොකද වේග පන්දයවනෙක් තමයි පන්දයම සිදු කරන්නේ. අපි දකිනවා නිරන්තරයෙන්ම රන්දුණු තමත් හොඳ ඉපිලීමක් සහිතව සහ කඩුල්ල තුලට පන්දු යොමු කරන ආකාරයක් ඔහු උත්සාහ කරනවා නවක පිතිකරු තනුවට ඉතාමත් හොඳින් පන්දු යොමු කරමින් තර්ජනාත්මකව පන්දු යොමු කිරීමක් සිදු කරන්නට තනුවට තවමත් ත්‍රස්ටන් ඉනිම වෙනුවෙන් ලකුණු බෙහෙවින් එකතු කරන්නට හැකියාවක් ලැබී නැහැ. පන්දු 20කදීම ඔහු 1 ලකුණක් පමණයි ලබාගෙන තිබෙන්නේ. අපි මුලදී සඳහන් කරා වගේම මම තවමත් විශ්වාස කරනවා විහාස් මේ මොහොතේදී ක්‍රියාත්මක විය යුතුයි කියලා. පෙරපාදෙක් වේඩ කරන ඔබ සඳහන් කර ලෙසටම අනිවාර්යයෙන්ම නලින්ද මොකද විහාස් දැන් පන්දු 92ක් තනතේරේ හොඳ ස්ථාවරත්වයක් ගොඩනගාගෙන තිබෙන්නේ. මා එක් වරක සඳහන් කරා අවසන් කරලා දැවී ගියොත් ඔහු ක්‍රියාත්මක විය යුතුයි කියන කාරණාව. නමුත් ඔබ සඳහන් කර කාරණාවට මා යමක් එකතු කරොත් ඔබ සඳහන් කළ පරිදිම ඒ අවස්ථාවේ ඔහුට ක්‍රියාත්මක වන්නට අවකාශය උදා වුණොත් යම් මෙහෙකින් අනෙක් කන්තේ නාවක පිටිකරුවා දැවී ගියොත් ඔහුට සිතේ ඒ වෙලාවේ කල් වේලා මදි මම ඉනිම වේගවත් කරන්නට අවස්ථාව උදා කරගත්තා කියන එක. දැන් මේ මොහොතේදී ලකුණු ලබාගත හැකි පන්දු අනිවාර්යයෙන්ම ඔහු ක්‍රීඩා කළ යුතුයි. කල්පනාකාරී වීම වැදගත් වන්නේ මේ මොහොතේදී තවමත් 155 කඩළු 8කට රවුන්ඩ් විකට් ආකාරයෙන් රන්තු. පිටිනෙඩ පිටින් වේගය අඩාලයි ඉවර. පන්දුවාරේ නිමා 155 කඩළු 8යි තර්ස්ටන් නිම. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino. Roofing and ceiling sheets. I know. Rhino. Melbourne lemon pie. ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Melbourne lemon pie. Lemon pie. Melbourne lemon pie. හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Melbourne lemon pie. Lemon pie.
children lemon. 155 කඩලුවටයි තර්ස්ටන් ඉනිම පන්දුවාර 50ක නිබව සනිටුවන් වී තිබිද්දී විහස් පන්දු 92කින් ලකුණු 34ක් තනුග පන්දු 22කින් එක් ලකුණක් නිකිල් යලිත් වලක් පන්දු යමේ කාර්යය පන්දුවාර 5 ලකුණු 39 කඩලු 2යි මේ වන විටදී තර්ස්ටන් කණ්ඩායම පන්දුවාරයකට ලකුණු 3.10ක දල සාමාන්‍යයක් අඳවා ගනිමින් ප්‍රතිකරණයේ යෙදෙන ආකාරය අපිට පෙනෙන්නට තිබෙනවා. කඩලු දැවී ගියත් පන්දුවාරයකට යම්කිසි හොඳ ලකුණු ලබා ගැනීමේ වේගයක් සහිතව ඔවුන් මේ තරඟයේදී පිට හසුරවා තිබෙන බවක් අපිට පෙනෙන්නට තිබෙනවා. ඒ වරත් පිටිනේ පිටින් පන්දුවේ අපදෝලනයක් දකින්න නැහැ. නමුත් ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනා එලෙසම යොදවාගෙන පන්දුවේ යීමටයි නිකිල් අවකාශ උදා කරගෙන තිබෙන්නේ. වෙනස් ආකාරයක උපක්‍රමයක් අනිවාර්යයෙන්ම ඇති පන්දුවාරය තුලදී. හොඳින් ඉවර සීමේ උපයෝගී කරගන්නවා දෝලනයක් නැහැ. ඒ වගේම තමයි චමුදිත දැන් බොහෝ වේලාවක් පුරාවට ඉස්පතන කණ්ඩායමේ නායකයා තිනුල ලියනගේ යාර 30 සීමාවේ නෙපිට පන්දු රකින්නන් දෙපලක් පමණයි රඳවා තිබුණේ. නමුත් දැන් යාර 30 සීමාවේ නෙපිට පන්දු රකින්නන් තිදෙනෙක් ස්ථානගත කර තිබෙනවා. ඒ අප කලින් සඳහන් කර ආකාරයට විහාස්කී වේගවත් පහරක් උඩ පන්දුවක් ලෙස රැකගැනීමේ බලාපොරොත්තුවෙන් හෝ ලකුණු 4ක් නවතාලීමේ බලාපොරොත්තුවෙන් විය හැකි. ඒ අතර වාරයේදී තර්ඩ් මෑන් දෙසට උඩ පන්දුවක් ලබා ගැනීමේ බලාපොරොත්තු සහිතව පන්දු යවන්න බවුන්සර් පන්දු යොමු කරන ආකාරයත් අපිට පෙනෙන්නට තිබෙනවා. පෙරපාදයෙන් ඩ්‍රයිව් කිරීම මිඩ් විකට් පන්දු රකින්නක සහිතයි. ඔව් දිගින් දිගටම බවුන්සර් පන්දුයෙන් සිදු කරන්නේ නැහැ. නරින්ද අපි දකිනවා බවුන්සර් පන්දුවේ මේ ඒ උපක්‍රමයට සරිලන ආකාරයෙන් පන්දු රකින්නන් ස්ථානගත කොට තිබෙනවා. ඔහුට ෆුල් පහර ක්‍රීඩා කරහොත් වලක්වාලන්නට අපි දකිනවා ඔන් සයිඩ් එක දෙසින් ඩීප් බෑක්වර්ඩ්ස් කොලෙගේ පන්දු රකින්න සමගින් ඩීප් කොලෙගේ පන්දු රකින්න ගන්නවා තිබෙනවා. ඔෆ් සයිඩ් එක දෙසින් පන්දු රකින්න ස්ථානගත කොට තිබෙන්නේ ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් දෙසට වන්නට. අද උපක්‍රමයක් මෙය කීප වතාවක්ම උන් සාර්ථක කරගත්ත බල මේ පන්දුවාරය තුලදී කෙසේ ක්‍රීඩා කරාවිද කියන කාරණාව. දේශීන අහුවෙන්නේ නැහැ වගේ. ඔව් මේ තරඟයේ පුරාවටම කෙටි පන්දු බොහෝමයකට තර්ස්ටන් පිටිකරුවන්ට මුහුණ දෙන්නට සිදු වුණා. ඒ නිසා වෙන ඉතාමත් කල්පනාකාරීව දුර්වල පන්දු පමණක් තෝරා බේරා ගනිමින් ක්‍රීඩා කරන්නට තර්ස්ටන් පිටිකරුවන් මේ වෙන විටදී කටයුතු කරන බවක් තමයි අපිට පෙනෙන්නට තිබෙන්නේ. විශේෂයෙන්ම මේ කෙටි පන්දු විහස් ලබා ගැනීමේදී අවසාන මොහොත වනතෙක් ඔහුගේ ඇස් දෙක පන්දුවේ රැඳී තිබෙනවා. ඒ වැදගත් පන්දු පාරක් ක්‍රීඩා කරා හෝ නොකලා හෝ අවසාන මොහොත වනතෙක් ඔහු හොඳ අවබෝධයකින් තමයි ක්‍රීඩා කරන්නේ. පසුපාදයේ ලයිට් කිරීම එක ලකුණයි. ලකුණු දෙකක් සඳහා උත්සාහයක් දැරුවා. නමුත් උත්සාහය සාර්ථක වන්නේ නැහැ. පන්දු රකින්නයි තමත් ඉක්මනින් පන්දුව රැගෙන කඩුළු රකින්න වෙත යොමු කරන ඒ අවස්ථාවේදී හොඳ උත්සාහයක් දරනවා. අද දිනේ පුරාවටම ඉසිපතනේ පන්දු රැකීම පිළිබඳව නම් ආයි කතා කරන්න දෙයක් නැහැ සචින් සමවෙන්න නලින්ද. පන්දු රැකීම පිළිබඳව නම් ආයි ඉතාමත් හොඳ මට්ටමක තිබෙනවා. අපි දුටුවා 4 සීමාව ආසන්නයේදී ආසන්න අවස්ථා කිහිපයක් වුන් ආරක්ෂා කරගත් ආකාරය. වගේම යාර 30 සීමාව තුලත් පිටිකරුව ආසන්නයේ ඉතාමත් හොඳ දක්ෂ පන්දු නතරකින් සිදු කළා. ඒ වර වේගවත් පහරකට උත්සාහයක් ප්‍රබල ඉල්ලීමක්. නමුත් විනිසුරු නිහඬයි. අතර වාරයේදී 51 වන පන්දුවාරය නිමාව දකින්නේ ලකුණු 156යි කඩුළු 8යි. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් children lemon. Thurstan College 156 for 8 after 51 overs. We have Steumika playing the anchor role for them on 35. Tanuga on 1 after facing 23 deliveries. After being on 32 for the loss of 5 wickets, they have recovered really well.
Joining with me is Gamini Perra. Gamini, a great recovery by Thurstan College. Yeah, good afternoon, Laksisi. Yeah, that score looks some or the other. It looks a bit more respectable, isn't it? 1-5-6-4-8. At one point in time, at first session, they looked like they were going to be bundled out under 100. But Fihas is the only one who has survived that first hour. 97 deliveries. But they'll have to deal with this man. Ball with great control. He got a bit of movement off the track as well. But more importantly, tactically he was very smart. He executed all his plans only because of the control that he had. He outread the batters most of the time. Yes, Kevin 5 for 46, and we can't forget Nikhil Sasmika complimented Kevin really well during that first hour. He took 2 wickets. A great combination for Isipathana College. Rattled the top order of Thurstan College big time. That's down the leg side. But the fielder at fine leg will cut it off. Since the loss of the 5th wicket, they have scored 125 runs for the loss of 3 wickets. No Shanikya, Pedujema for now a quick fire 36, then Mohammad Asim as well. Scored a runner ball 25. 2 counter-attacking knocks. Yeah, interesting field being set here, Laksisi. There's a leg gully, there's a short leg, short mid-wicket, mid-on. 3 fielders on the offside, solitary slip, a point and an extra cover. No mid-off. So you can pretty much guarantee that this is going to be short. And Tanuga has had a liking to have a go at a short one too. This one he lets it go. But he looks like the batter that he is not going to die wandering. He has tried that shot on a couple of occasions without any success. But this is intimidating stuff. Isipathana using the short ball, they took around 3 wickets. The 2 fast bowlers used it really well. Now Tanuga, a 15-year-old, making his big match debut. Now just last month he was here with us at the commentary box, helping us with the names and all. Down the leg side. Youngster Tanuga showing some fight here. Stayed out there for quite some time now, the debutant. Yeah, we got Navindu and Kabileshwaran helping us from both schools, from Navindu from Thurstan, Kabileshwaran from Isipathana. Who knows? They might be playing the next match, next year's big match. The Gamini, I think both of them are around 15-16 as well, so around the same age of Tanuga. Kevin yet to get the bearings right in this over, this new spell. The difference between the first hour and with the older ball. So you can see the Papare cameraman at work, Kamini. No, cameraman Kamal. No, the Savat Papare calls him Ravana. It's a thankless job these cameramen do. You have to be on the spot all the time. You have to be on the ball. 157 for 8. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. I know. You can color it your way.
The plane ceiling. Rhino. The roofing's Rhino. The ceilings. Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust, now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. The point I was making, Laksasi, about the length from the two fast bowlers. In the morning, they relied on good length, and the short, the bouncer, was the change-up delivery. Because as the ball got older and coming deep into this partnership, they have gone with the short ball as the stock ball and the good length delivery as their variation. Vihas has no interest in playing the short one. Beautifully flicked towards mid-wicket. At least a couple. It's good to see, Gamini, isn't it? The schoolboys making such changes as the game goes on. Probably that's something which they planned earlier with the coaches. So far, they have executed it well. There you are, he gets under another one. He has shown no interest in playing that short one. But Tanuga has been there for, has faced 27 deliveries for just a solitary run. There you are. Up in goal, 378 the Sri Lankans made. Pakistanis are at the moment, they are looking down the barrel. 1-1-1 for 4. One more wicket here. No doubt Sri Lankans will take the honours in the on the second day. Slower ball, very well played, watched all the way. Yes. Yes, Gamini down at goal. Sri Lanka clearly has the upper hand at the moment. Babar Azam and Mohammad Rizwan both back at the pavilion. But Sri Lanka will be concerned. Fawad Alam is back in the side, someone who plays spin really well. Yeah, only just a few moments ago that Dinesh Killalage played, bowled his very first delivery in Test cricket. There is Rahal. He looks like he's had a couple of lunches already. No, they have been really. I hope that scaffolding is strong enough to hold him. Yes, Gamini, they have been really busy throughout the last few weeks. We covered the India Women's Tour of Sri Lanka, then the Dialogue Schools Rugby League began, then all the big matches. This is Rahal again. So that's the end of the 53rd over. Thurstan College 160 for 8. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. Vyas Teumika on 39. Tanuga playing his role at the moment.
though he has scored just 1 run. It's a strange technique that Pia has got. He relies on his hands more than on his feet, really. And he's got a very rather crouching stance too. He looks very uncomfortable. But equally effective, mind you. He's been there for 103 balls. There you are. That's a terrific delivery. I was just about to say that all you need is the one that leaves the outside edge, that he'll be in trouble. I was talking about slips, but this one has disturbed the stumps. What a magnificent ball that was. But this time, that was the previous one. See, that one just held on its line, Laksisi. Because he didn't have his feet on the ground, he could not adjust. That's where the balance come into play. It's always good when the ball lands where you want to land and you will be a terrific player. But the day that the bowler outthinks you and he's going to give you the length that you will not expect, you will have to have the technique to handle it. The best batters in the world are the ones who will adjust, not only the ones who will hit the ball. 160 for 9. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill with lemon. Ranga, the last man for Thurstan College. Ranga Rasanka, 7 matches, 28 runs. High score of 8. Not much there to talk about regarding his batting, Gamini. But he needs to do a job here. Whether he scores 1 or whether he scores 2, he must try to stay out there. You're a man with a lot of statistics, Laksisi. This man, Kevin, can't be far away from the best bowling figures in Isipathana Thurstan series. Yes, Gamini, the overall, the all-time best bowling figures record is held by KLSK Sirisena. He took 7 wickets for 79 runs in 1967. So if he can get the next wicket and finish it up with 7, then actually he gets the record because he has conceded less runs. Yeah, he deserves that. He has really been on top of his game today. With his control, with his variations. He's going at 4 runs per over, but that was because he was not afraid to get driven. He pitched the ball up, particularly in that first hour or so. Still looking to get wickets and looking to hit those stumps. I mean, he's just the 6th bowler from Isipathana College to take 6 wickets or more, and the 11th run overall. 5,000 players have done that as well. But that's what Isipathana missed last month, Kevin Samuel. Even without him, Nikhil Sahasmika did a brilliant job, but he did miss the assistance of another quick bowler. So that's the end of the 54th over, a successful over for Kevin. Thurstan College 160 for 9.
So after getting the set batter out, Isipathana looking to wrap things up here. It'll be interesting to see what Thanuga is going to do. He's been there for 29 deliveries. He's just on a solitary run. Ranga has just joined him. There are two fielders on the leg side patrolling the boundary line. Deep square leg and a deep mid wicket. Mid on is in a single saving position, so is mid off. Still happy to play the way it comes. We have 51 more overs remaining in the day, Garmin, because it's going to be 105 over day, not the usual 90 over day. We can't be far away from the tea break, are we? We're around 6 minutes away from the tea break. Yeah, the problem is now, Laksisi, because 1 wicket to get, there'll be another half an hour added to the session, unless they get that wicket as soon as possible. Dinuka yet to take a wicket in this innings. All the 9 wickets taken by the fast bowlers of Isipathana College, the 3 fast bowlers. Kevin Samuel 6 wickets, Nikhil Sahasmika 2 wickets, and Randul Gangana took 1. Takes the outside edge. The batters will take an easy single. Now this is a little strange, Gamini. They didn't use a slip for the previous delivery. This is tail enders, only 1 wicket remaining. And also it was a surprise to see that when Ranga was on strike, there wasn't a fielder in front of the bat. Well, he went for an expensive shot over mid-wicket. Thanuga. Yeah, the point I was making, Thanuga has got a fielder towards the spinning side, but there was not a solitary fielder in front of the bat when Ranga was on strike. I almost wonder whether the team will have forgot that he's the new batsman. There's a slip and a gully now. Similarly, Inagi led the team really well today. Gave so much confidence to the bowlers by providing attacking field sets. Thanuga tries to go down the ground. Can't find the power or the timing, but manages to get a single. So that's the end of the 55th over. Thurstan College 163 for 9. Went 63 for 9, Thurstan College, after 55 overs. So if Isipathana can take the last wicket in this over, we will probably have the tea break, and then they will probably have around 47 overs. So with the change up, we will lose 2 overs, so they will have around 47 overs to score some runs today. Yeah, interesting point is that Laksisi, whether you will lose 2 overs because you will be going straight to the tea break. So there won't be a change of innings specifically for that purpose. And so he gets off the strike, Thanuga. This will be interesting. Ranga. He's going to face Kevin. So 28 overs and 75 runs for 3 wickets this session. 85, wasn't it? 86 for 5 at lunchtime. Ranga, a tall lad. So let's see whether he will try to put this out of the park. No aggression. He just leaves the ball.
The best bowling figures Gamini from both the schools. The record belongs to Jayajeeva Karunaratne. In 1992 he took 7 wickets for 28 runs. Some sort of a spell that is. Yeah, I do remember Jayajeeva. He played in the early 90s or maybe mid 90s to a few years too. He played at a very younger age. At that point in time, Thurstan had 2 left armers, Jayajeeva Karunaratne and Niroshan Bandaratilaka. They used to bamboozle a few batters around. Pete Sampras will be happy with that. Flat batted pass mid off. And went like a tracer bullet too. Well, that's really good for number 11, isn't it, Gavin? It doesn't matter how it comes. He'll be happy to take that. And that came out of the middle of the bat. When number 11 scores runs from the middle of the bat, he's always happy. And he'll talk about it for the next 2 years. Ranga is a pretty tall batter, isn't he? So you pitch shorter than that if you want to get it up around his chin. 168 for 9. Isipathana College 1 wicket away. Well, that's another one of our hard-working camera crew at the Papare. Suresh. We just ended the Battle of the Blues 2 days ago, Gamini. We missed you there. Yes, for many reasons I could not make it for those 3 days, and thank God I didn't, because we are seeing much better cricket here. If I was here, I would have had to bring my blanket on to sleep. 3 days, 200 odd overs. One side batted, averaging 2 runs per over. But it's a good contest. 1 wicket in hand. Tanuga. This will be a numbers game, Laksisi. 2 balls, maybe 3 balls. He'll prod. You'll see him charging down the track the next. Mid on or mid off up. There's the third. This might be the one. Tanuga looks really calm, to be honest. Except for the spinners coming into action. It's an innings actually. We saw a lot of things. We saw the fast bowlers bowling really well with the new ball, and then even with the older ball as well. And we saw some counter-attacking knocks from Shanikya
Azim as well. And yes, the Omega played the old-fashioned longer format game. As in of another over, Thurstan College 169 for 9. Joining with the live coverage of the 59th Battle of the Brothers between Isipathana College and Thurstan College. If you're just joining with us, Thurstan College captain Banda Jayasinghe won the toss and decided to bat first. The quick bowlers of Isipathana College rattled through their top order. Kevin Samuel took 6 wickets so far. K. Sahasmika 2 wickets and Randunu Gankanath 1 wicket. So Thurstan College 169 for 9. If you want to watch the encounter, you can watch it on the www.papare.com, or you can watch it on Dialogue TV channel number 140, or you can watch it on your mobile using the Dialogue View app. Cut away by Tanuga. A rare misfield Gamini is won the college. They have been really good with their fielding. They have been, no doubt about that, Laksisi. They've got everything that has come their way. Not only the genuine chances, but I think a couple of those ones were half chances really. Inside edge. Well, this is interesting, Gamini. In again using some part-time options. Without trying to take the last wicket as quick as possible. And probably Kevin and Nikhil tired after bowling long spells throughout the day. Tarushka bowling his first over. It's 7 past 3 o'clock. So we have just gone past the actual original time, tea time. That's well played. Played it late. Now at the moment, Thurstan College scoring some valuable runs. Now I get the feeling that he missed a trick here by using part-time options. End of another over. Thurstan College 173 for 9.
Tirula will continue with the spinners. Still quite happy to play it on its merit. Ranga. Flight at delivery. Yeah, I think Isipathana will need to get another fielder or two in under the bat. Quite often these, you call the late order batsmen these days, not the tail enders anymore. A bit reluctant to defend when you have fielders in front. Goes right back for a full length delivery. And Kavin, I feel that they should go back to Randunu if Kevin and Nikhil are too tired at the moment to continue. Because who knows, these 5 to 10 minutes or 15 minutes that these two are batting, it might come back to haunt them. The short leg goes to a 45 position on the leg side. Back over the wicket. And he works it towards mid wicket and get a single. .175 for 9. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. What's the best ceiling sheet, Mr. Basinda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. You can color it your way. The plain ceiling, Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust, now in a new formula. Rhino, roofing and ceiling sheets. I know. Rhino. So Nikhil Sahasmika back into the attack. Timla probably realized that too much runs have gone away for this final wicket. Not only in terms of runs, Laksisi, in a 2-day game, on a good track like at SSC, you need to play with the time. Every minute is valuable. That will very nearly avoid. And this is a good time to bat as well, Gamini. So Isipathana, they should just try to take this final wicket as soon as possible, using their main bowlers, and then come out and score some runs. Yeah, that's something that has gone amiss in modern day cricket. There is the brain trust from Isipathana, watching closely, hoping the boys will get that last one and wrap it up. Appeal for a call behind. Slight indication from the umpire Fonseca that may have clipped the thigh pad, and Ranga was pretty quickly told the fielder that was off the thigh, mate. That was really close, Gamini. That was more close to the bat. Yeah, back on the point that I was making good. Few years back, Laksisi number 10, 11. They were not willing to hang around.
They wanted to use the long handle because it was more or less a result-oriented times, all the games, no matter what level you played. Another question is being asked, it's time for a stumping of the fast bowler. We saw quite a strange one, didn't we, last week, a goal. Dick Weller paying attention to batsman's feet. Looks well inside. Good work from Tinula. Letting the batter know that he's paying attention to where he's standing. Got some bat, I think. Yes. And also with no equipment back in the day, there was no way the number 10 and 11 were going to hang around. Yeah, definitely an inside edge. Landed it where he wanted, but Ranga getting a very thin inside edge. It's the last delivery of the 60th over. Fuller delivery, well defended by Ranga. Nikhil showing some aggression. But that's the end of another over. Thurstan College 176 for 9. Pain? Don't let it get you down. For instant pain relief, Baraka Joint Ease Fast Action Spray. Baraka Joint Ease Spray, your pain relief partner on the field. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino. Roofing and ceiling sheets. I know. Rhino. For instant pain relief, Baraka Joint Ease Fast Action Spray, your pain relief partner on the field. Kavidu Amanta introduced back into the attack. 7 overs, none for 27. Tanuga and Ranga taking some valuable time away from this game. See, on paper, Laksisi, there's not much between these two teams, are there? And so that's why, if you want to make a result out of it, you need to be proactive than this. You need to have a go at every given opportunity. So I just can't fathom out what the Thurstan boys are doing at the moment, because they're taking valuable time. If they want to make an outright win, you might as well get as many as quickly as possible. And because 2-day cricket, it's very difficult to force a result. And also it may very well be a case of them being the team that won the big match last time. So because of that, they'll definitely retain the shield too. So because of that, that has become a problem. Yeah, it was very evident a few days ago. Once you get that shield into your hand, they only want to play safeguard the shield, not safeguard the result. See, some boys play only once these big matches, so some of the tactics are pretty questionable, really. If they have approached it differently, what would have been the outcome?
End of another over. Thurstan College 177 for 9. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. ලකුණු 177යි කඩලු 9යි. තර්ස්ටන් කණ්ඩායම පන්දු අර 61ක් අවසානයේ රංග රසාංක සහ තනුග පලිහ වඩන මේ අවස්ථාවේදී පන්දුවට පහර දෙමින් සිටින්නේ. නිකිල් ශෂ්මික නැවතත් විද්‍යාමාව තන්තයෙන් කැඳවුම් ලබාගෙන තිබෙනවා. අයිබෝන් නලින්ද අයිබෝන් සචින් තර්ස්ටන් ඉනිමේ ප්‍රථම කඩුළු පහ ලකුණු 32ක් තුලදී දැවි යනවා. නමුත් අපිට පෙනෙනවා අවසන් කඩුළු පහ දවා ගැනීම ඉතාමත් අපහසු කාර්යයක් බවට ඉස්පතන පන්දු යවන්නන්ට සිදුව තිබෙන බවක්. තනුග පන්දු 49ක් ක්‍රීඩා කරමින් ලකුණු 11ක් මේ වන විටදී රැස් කරගන්නට සමත්කම් දක්වා තිබෙනවා. විශේෂයෙන් අද දිනේ පන්දුවර 105ක් ක්‍රියාත්මක කිරීමට සැලසුම් කරගෙන තිබෙනවා. උදෑසන 9:40ට තරඟය ආරම්භ වුණා. ඉන් අනතුරුව දිවාහාරය 12 සිට 12:40 දක්වා දිවාහාරය සඳහා තරඟය නවතා දෙමු. ඉන් අනතුරුව පැය දෙකකුත් විනාඩි 20ක් ඒ කියන්නේ 3යි සවස් 3 දක්වා තරඟයේ පළමු දිනේ දෙවැනි සැසිය ක්‍රියාත්මක වීමට නියමිතව තිබෙනවා. නමුත් මේ අවසන් කඩුල්ල ඉතිරිව තිබෙන නිසා විනිසුරුවරුන්ට හැකියාවක් තිබෙනවා තවත් මිනිත්තු 30ක කාලයක් ලබා ගැනීමට. ඒ මිනිත්තු 30ක කාලය තමයි දැන් මේ අවස්ථාවේදී ක්‍රියාත්මක වෙන්නේ. ඔව් අපිට හිතන්න පුළුවන් තර්ස්ටන් විද්‍යාලයේ අන්තිම පිතිකරුවන් කිහිප දෙනාම ඉතාමත් හොඳ සමබරතා ගොඩනගන්නට සමත් වුණු හින්දා තමයි මේ ඉනිම මේ තරම් දුර ආවේ කියලා. එක්තරා මොහොතක ලකුණු 100ක් ලබා ගැනීම පවා අපහසු තත්වයකයි තර්ස්ටන් කණ්ඩායමේ තිබ්බේ. නමුත් දැන් ලකුණු පූර්ව ලකුණු 177යි කඩලු 9කට. දිනේ පළමු සැසිය තුල ලකුණු 87ක් ලබා ගන්නවා කඩලු 6ක් දැවි තර්ස්ටන් කණ්ඩායම. විශේෂයෙන් ශානික්‍ය දේශප්‍රිය විහස්තෙව්මික 6 වන කඩුල්ල වෙනුවෙන් ගොඩනංවන ලකුණු 51 සම්බන්ධතාවය ඉතාමත් හොඳ අඩිතාලමක් වුණා මේ ලකුණු සටහන දක්වා එන්නට. යම් ඉල්ලීමක් කරනවා පන්දු රකින්නන් විසින් උඩ පන්දුවක් රැකගත් බවට. නමුත් එය බිම පතිත වී ඇදී ගිය පන්දුවක් ලෙසයි විනිසුරු සංඥා කරන්නේ. නිකිල් තමන්ගේ ආරම්භක පන්දුවාර කිහිප තමත් හොඳින් යොමු කරයි. තමත් හොඳ පන්දු රැක ගැනීමක් සචින් නෙවර. නිසක 4-5ක් තමයි බොහෝ දුරට ඒ ආකාරයට පන්දු රකින්නා විසින් රැක ගන්නු ලැබුවේ. එහිදී යසිත් කළුපහන තමත් දක්ෂ උත්සාහයක් දරනවා ස්ලිප් කලාපයේ සිට. තනුග පලිහවටන මේ වන විට ඉතාමත් හොඳ ඉනිමක් දියත් කරමින් සිටින්නේ තර්ස්ටන් පසුපෙළ වෙනුවෙන්. විශේෂයෙන්ම අසීම් මොහොමඩ් විහස් තෙව්මික ශානික්‍ය දේශප්‍රිය මේ ක්‍රීඩකීන් වටා තමයි ඉසිපතන සමාන තර්ස්ටන් පළමුවෙනි මේ අවසන් සම්බන්ධතාවයන් කිහිපය නිර්මාණය වුණේ. විශේෂයෙන් ඔවුන්ගේ මුල් පෙළ පිතිකරුවන්ට සිදු කර ගැනීමට අපහසු වුණු දේ අද ඔවුන්ගේ පසුපෙළ පිතිකරුවන් අතින් සිදු වුණා. ඔසටින් තර්ස්ටන් ඉනිමේ ශානික්‍ය විසින් ඉදිරි පහර දෙනු ලැබුව ඒ ඉනිම මම විශ්වාස කරනවා තර්ස්ටන් ඉනිමේ තිබුණු හැරවුම් ලක්ෂය කියලා. ඔහු ඉසිපතනය තර්ස්ටනයට එල්ල කරනු ලැබූ ඒ පීඩනය තමයි
නැවතත් ඉසිපතනයටම ලබා දෙන්නේ. ඔව් පන්දුවාරයේ අවසන් ලකුණු 177යි කඩලු 9යි. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. නැවතත් කවිඳු ආමන්ත කැඳවුම් ලබාගෙන තිබෙනවා පන්දුවාරය ක්‍රියාත්මක කිරීම සඳහා. ලකුණු 177යි කඩලු 9යි. තනුග සහ රංග ඉතාමත් හොඳින් ඔවුන්ගේ වගකීම තේරුම් අරගෙන පන්දුවට පහර දෙන බවක් තමයි පෙනෙන්නට තිබෙන්නේ ඉසිපතන විද්‍යාලයේ පන්දු යවන්නන්ට එරෙහිව. ඉසිපතන විද්‍යාලයේ ආරම්භය ඉතාමත් සාර්ථක වුණා. නමුත් දැන් තර්ස්ටන් කණ්ඩායම ඉතාමත් හොඳින් තරගයට අවතීර්ණ වී තිබෙනවා. විශේෂයෙන් ඉසිපතන පන්දු යවන්නන්ට ඉතාමත් හිස රදයක් බවට පත් වී තිබෙනවා තර්ස්ටන් කණ්ඩායමේ පසුපෙළ පිතිකරුවන්. ලකුණු 32යි කඩලු 5යි. ඔබ පැවසුවත් වගේ නලින්ද. නමුත් දැන් නම් ඉතාමත් හොඳ අභියෝගයක් ලබා දීමට හැකි ලකුණු මට්ටමක් දක්වා තර්ස්ටන් කණ්ඩායම පැමිණ තිබෙනවා. පස්වන කඩුල්ලේ සිට මේ දක්වා ලකුණු 146ක් තර්ස්ටන් ඉනිමට එක් කරන්නට දැවී ගිය කඩුළු 4 සහ මේ කඩුල්ල තුලදී තර්ස්ටන් පිතිකරුවන්ට හැකියාවක් ලැබී තිබෙනවා. ඇතැම් විටක ලකුණු 100කට වඩා අඩු ප්‍රමාණයකින් තර්ස්ටන් ඉනිම නිමා වූවා නම් මේ තරගය යම් කිසි උදාසීන ආකාරයේ තරගයක් වන්නට ඉඩ තිබුණා. නමුත් දැන් තරගය නැවත වතාවක් දෙපිලටම දෝලණය වන උණුසුම් තරගයක් බවට පරිවර්තනය වෙමින් පවතිනවා. ඒ වගේම නලින්ද දැන් තර්ස්ටන් කණ්ඩායමේ පසුපෙළ පිතිකරුවන් තවමත් වයස අවුරුදු 15යි 16යි මේ වගේ ලාබාල ක්‍රීඩකින් රැසක් සිටින්නේ මේ පසුපෙළ පිතිකරුවන් අතර. ඉතින් මේ තනුග පලිහවඩන තවමත් වයස අවුරුදු 15යි. ඔහුගේ මේ පළමු මහා තරගය. ඒ වගේම විහස්තෙව්මික තවමත් වයස අවුරුදු 16යි. ඔහුගේ මේ තෙවන වසරේ වර්ණලාභී ක්‍රීඩකයෙක්. ඔහු ක්‍රීඩා කරන දෙවන මහා තරගය. ඉතින් මෙවැනි ආකාරයේ ක්‍රීඩකයන් සමග එක්ව තර්ස්ටන් පසුපෙළ පිතිකරුවන් ගොඩනං වූ ඒ සමදතාවයන් ඉතාමත් වටිනවා. අනිවාර්යෙන්ම ඔබ සඳහන් කළා වගේම අද දවසේදී සඳහන් කළ යුතුයි කණ්ඩායම් දිත්වයේම Tamanගේ කණ්ඩායමට ඩෙබියු ක්‍රීඩකයන්, ඒ කියන්නේ මුලින්ම ක්‍රීඩාවට මහා තරඟ වෙනුවෙන් ක්‍රීඩා කරන ක්‍රීඩකයන්, මංගල තරඟ ක්‍රීඩා කරන ක්‍රීඩකයන් තිදෙනා බැගින් කණ්ඩායම වලට එක් කර තිබෙනවා. තර්ස්ටන් විද්‍යාලයේ නම් පිතිකරණ අංශයෙන් මේ ක්‍රීඩකයන් අද දවසේදී සාර්ථක වුණ බව අපට පෙනෙන්නට තිබුණා. පන්දුවාරයේ අවසන් ලකුණු 180යි කඩලු 9යි තර්ස්ටන් පළවෙනිම. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. For instant pain relief, Baraka Jointies Fast Action Spray, your pain relief partner on the field. මේ පන්දුවාරයේ බොහෝ විට තේපානයට පෙර ක්‍රියාත්මක කරන අවසන් පන්දුවාරයේ බවට පත්වීමට වැඩි ඉඩ කඩක් තිබෙනවා. වේලාව සවස් 3:29යි. ලකුණු 180යි කඩලු 9යි. තරගයේ ආරම්භයේදී තර්ස්ටන් විද්‍යාලයේ නායක බවන්ත ජයසිංහ සඳහන් කරා කාසිවාසී ජයග්‍රහණය කිරීමෙන් අනතුරුව ඔවුන් තීරණය කරනවා සහ උත්සාහ කරනවා කියලා. ලකුණු 250ක වැනි ලකුණු පුවරුවක් ඉසිපතනේ වෙනුවෙන් නිර්මාණය කර දෙන්නට එය අපහසු වුණත් මේ වන විටදී තරගය තුල තරඟකාරී මට්ටමක් පවත්වාගත හැකි ලකුණු පුවරුවක් මේ වන විටදී තර්ස්ටන් පිතිකරුවන් නිර්මාණය කර තිබෙන බව අපට පෙනෙන්නට තිබෙනවා. කෙවින් සැමුවෙල් ඉතාමත් හොඳින් මේ දක්වා දිනය පුරාට පන්දු යැවීම සිදු කළා. ලකුණු 52යි කඩලු 6යි. ඔහුට තවත් එක් කඩුල්ලක් ලබා ගැනීමට දවා ගැනීමට හැකියාව ලැබුණොත් අනිවාර්යයෙන්ම මේ සහෝදරයින්ගේ මහා සංග්‍රාම ඉතිහාසයේ වාර්තා පොත් අතරට යන්නට හොඳ අවස්ථාවක් උදා වී තිබෙනවා. දැනටමත් ඔහු ඒ දේ කළ කොට හමාරයි. නමුත්
කඩුළු 7ක අවස්ථාවක් ලබා ගත්තොත් එය ඉතාමත් වටිනා කැපී පෙනෙන වාර්තාවක්. අනිවාර්යයෙන්ම සචින් මොකද මේ කෙවින්ට හැකියාවක් ලැබුණ නැහැ පෙර තරගයේ ක්‍රීඩා කරන්නට ඔහුගේ ආබාධ තත්ත්වයක් එක්ක. නමුත් මේ තරගයට ඔහු පැමිණීමත් සමග ඔහුට හැකියාව ලැබී තිබෙනවා තර්ස්ටන් පිතිකරුවන්ගෙන් මෙතෙක් දැවී ගිය පිතිකරුවන් 9 දෙනාගෙන් 6 දෙනෙක්වම තමන්ගේ පන්දු වලින් දබා ගන්නට. පෙර තරගයේදී අමතර වේග පන්දු යවන්නෙකුගේ අඩුව ඉසිපතන කණ්ඩායමින් අපි දුටුවා. නමුත් මෙවර එය ගැටලුවක් බවට පත් වී ඇති බව පෙනෙන්නට නැහැ. පිට ඉන්න දෙසින් එදී ගිය පන්දුව කඩුළු රකින්න රැක ගන්නවා. අද දවසට සචින් තවත් පන්දු වාර 42කට ආසන්න සංඛ්‍යාවක් ක්‍රියාත්මක කරන්නට ඉතිරිව පවතිනවා. ඔව්. ඒ වගේම නලින්ද ඉසිපතනයේ පළමු වරට මහා තරගයක් ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක් මේ දක්වා ලබාගෙන තිබෙන හොඳම දස්කම මේ දස්කම. ඉතින් කෙවින් සැමුවෙල් මේ පළමු මහා තරගයේ ක්‍රීඩා කරන්නේ. ඉතින් ඔහු කඩලු 6ක් දවාගෙන තිබෙනවා. මීට පෙර කඩලු 5ක දස්කමක් තමයි දක්වලා තිබ්බේ ප්‍රියලාල් පෙරේරා. කඩලු 5යි ලකුණු 30කට. ඉතින් ඒ වාර්තාව බිඳ දමන්නට සමත් වුණා කෙවින්. 1975 බිඳ පිහිටවා තිබූ වාර්තාවක් තමයි අද දිනේදී කෙවින් සැමුවෙල් විසින් මෙසේ බිඳ දැමුවේ. වසර ගණනාවක් පැරණි වාර්තාවක්. ඔව් අනිවාර්යයෙන්ම ඔබ කිව්වා වගේම ඉසිපතනයේට තවත් තියෙනවා වාර්තාවක්. ඉසිපතනයේට තවත් තියෙනවා මේ වගේ වාර්තාවක් බිඳෙලන්නට ඔවුන් ජයග්‍රහණය කරොත් මේ තරගය වසර 23කට වැනි කාලයකට පසුයි ඔවුන්ට මේ තරගය ජයග්‍රහණය කරන්නට හැකියාවක් තිබෙන්නේ. ඔවුන් 1999 වසරෙන් පසුව තවමත් මහා තරගයක් ජයග්‍රහණය කරන්න නැහැ. ඔව් අනිවාර්යයෙන් 2019 වසරේ මහා තරගය ප්‍රතිඵලයක් සහිතව අවසන් වුණා. නමුත් එහි වැඩි ගෞරවය සහ වැඩි වාසිය දිනාගත්තේ තර්ස්ටන් කණ්ඩායම සඳරු ඩයස්ගේ නායකත්වයේ යටතේ. කෙවින් අද උදෑසන පටන් පිතිකරුවන්ට කෙටි වේගවත් බවුන්සර් පන්දු යොමු කරා. යම් අවස්ථාවවලදී ඔහු ප්‍රහාරයකට ලකුණත් ඔහු වැඩි අවස්ථාවවලදී සාර්ථක වුණා. එවර වේගය අඩාල කළා. නමුත් ඔහුගේ පාලනයෙන් ගිලිහුණු බවක් තමයි පෙනෙන්න තිබුණේ එහෙම පන්දුව. ඒ සමගින් 59 වන සහෝදරින්ගේ මහා සටනේ පළමු දිනේ තේපානය සඳහා තරගය නවතුණා. ලකුණු 180යි කඩුළු 9යි. නලින්ද මේ තරග කාල සමය තුල කණ්ඩායම් දෙකම ඉතාමත් හොඳින් ක්‍රීඩා කළා. තර්ස්ටන් විද්‍යාලය පැත්තෙන් ඔවුන් කඩුළු 3ක් බිඳ හැඳමුවා. විශේෂයෙන් පසුපෙළ සම්බන්ධතාවයන් කිහිපයක්ම බිඳ දමන්නට ඔවුන්ට හැකියාව ලැබුණා. අනෙක් පැතින් තර්ස්ටන් කණ්ඩායමත් ඉතාමත් හොඳින් ලකුණු අතරට පිවිසුණා මේ සැසිය තුල. ඔව් අනිවාර්යයෙන්ම තර්ස්ටන් එනීම දිවා ආහාරයට ප්‍රථමව තිබුණු කාල සමයේදී එතරම් හොඳින් ක්‍රියාත්මක වුණේ නැහැ. නමුත් දිවා ආහාරයත් තේපානයත් අතර තරග සමයේදී ඉතාමත් හොඳින් ලකුණු රැස් කරන්නට අඩු කඩුළු සංඛ්‍යාවක් ලබා දෙමින් තර්ස්ටන් පිටිකරුවන්ට හැකියාවක් ලැබුණා. මේ තරග කාල සමය තුල කඩුළු 3ක් පමණයි බිඳ වැටුනේ. ඉතින් තර්ස්ටන් කණ්ඩායම ඉතාමත් හොඳින් උදෑසන කාලයට සාපේක්ෂව තරගයට අවතීර්ණ වී තිබෙනවා. තවත් කඩුල්ලක් ඉතිරිව තිබෙනවා. ඉතින් තේපානෙන් අනතුරුවත් ඔවුන්ගේ මේ අවසන් කඩුල්ලේ සම්බන්ධතාවය තව දුරටත් ඉදිරියට රැගෙන යාවි. රංග සහ තනුග ලකුණු 87යි කඩුළු 5යි දිවාහාරය වන විට ඉන් අනතුරුව ඔවුන් ලකුණු 93ක් එනිමට එකතු කරලා තිබෙනවා. ලකුණු 93යි කඩුළු 3යි මේ සැසිය තුල. ඉතින් සමබර කණ්ඩායම් දෙකටම සමබර සැසියක්. මේ තර්ස්ටන් කණ්ඩායමේ පළමුවෙනි මේ ලකුණු සටහන පසින්දු රත්නායක සහ තරදු හර්ෂණ තමයි ඉනිම ආරම්භ කරේ. ඔවුන් දෙදෙනාටම සාර්ථක වන්නට හැකියාවක් ලැබුණේ නැහැ. නිකිල්ගේ පන්දුවේ හමුවේ ඉන්න අනතුරුව උෂා නිමේෂ ලකුණකට දැවී ගියා. විහස් සෙව්මික සහ ශානික්‍ය දේශප්‍රිය තමයි ඔවුන්ගේ මැද පෙළ සවිමත් කිරීම සහ මේ ඉනිම සවිමත් කිරීමේ මූලික අඩිතාලම සකස් කරේ. ඔවුන් දෙදෙනා 6 වන කඩුල්ල වෙනුවෙන් ලකුණු 51ක සමබරතාවයක් ගොඩනංවන්නට සමත් වුණා.
බවන්ත ජයසිංහ නායකයාට අද සාර්ථක වන්නට හැකියාවක් ලැබුණේ නැහැ. ඔහු ලකුණු 8කට දැවී ගියා. තේනුක දේවප්‍රිය ලකුණු නොලබාම පිටියේ නිවත්ව ගියා. ඉන් අනතුරුව මේ විහස් සහ ශානික්‍ය දේශප්‍රිය ගොඩනැගූ සම්බන්ධතාවයෙන් අනතුරුව ඔවුන්ගේ පසුපැළ පිතිකරුවන් සියලුම දෙනා පහේ මේ ඉතාමත් හොඳින් ලකුණු අතරට පිවිසියා. මේ සියලුම ක්‍රීඩකීන් ලාබාල ක්‍රීඩකීන් වයස අවුරුදු 15යි 16යි. අනිවාර්යයෙන්ම තර්ස්ටන් කණ්ඩායමේ ඉදිරි වසර කිහිපයේදීත් අපි හිතනවා වුන් දැක ගන්නට ලැබෙවි කියලා. ඒ අතරවාරයේදී ඉස්තිපතන කණ්ඩායමේ පන්දුවේ සටහනයි මේ දකින්නේ. රන්දුණු පන්දුවාර 9කදී ලකුණු 27කට කඩොල්ලයි. නිකිල් පන්දුවාර 19කදී ලකුණු 43කට කඩලු 2යි. ඒ අතරවාරයේදී කෙවින් පන්දුවාර 16යි ලකුණු 52කට කඩලු 6ක්. දිනුක කවිඳු යුනෙත් තරුෂ්ක සියල්ලන් පන්දුවාර 9 සහ ඒ ආකාරයේ පන්දුවීම් සිදු කර තිබෙනවා. නමුත් ඒ කිසිවෙකුට කඩුල්ලක් දවා ගන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. තරගයේ සාර්ථක පන්දු යවන්නා කෙවින් පන්දුවාර 16කදී නිලකුණු පන්දුවාර 3ක් සහිතව ලකුණු 52කට කඩලු 6ක් දවා ගන්නට සමත්කම් දක්වා තිබෙනවා. අමතර ලකුණු 11ක් තර්ස්ටන් ඉනිමට මේදී එකතු වෙලා තිබෙන බවත් අපට පෙන්වන්නට තිබෙනවා. හොඳයි. තර්ස්ටන් කණ්ඩායම උදෑසන කාසිය වාසිය ජයග්‍රහණය කරා. තේපානේ සඳහා තරගය නවතාලන විට ලකුණු 180යි කඩලු 9යි පන්දුවාර 64ක් අවසානයේ. මේ තරගයේ දෙවනි සැසියේ විශේෂ අවස්ථාව. ලකුණු 87යි කඩලු 5යි දිවාහාරයෙන් අනතුරුව තරගය ආරම්භ වන විට ඉන් අනතුරුව විහස් තෙවුමික සමග තේනුක දේවප්‍රිය ඔවුන්ගේ 6 වන කඩුල්ල වෙනුවෙන් යම් සමබරතාවයක් ගොඩනගීමට උත්සාහ කරා. නමුත් 6 වන කඩුල්ලේ ඒ 6 වන කඩුල්ල ඉතාමත් ඉක්මනින් බිඳ දබා ගන්නට ඉසිපතන ක්‍රීඩකයන්ට හැකියාව ලැබුණා. ඉන් අනතුරුව අසීම් මොහොමඩ් එවැගේම විහස් තෙවුමික ශානික්‍ය දේශප්‍රිය තනුග පලිහවඩන සහ නිපුන් ප්‍රේමරත්න ඉතාමත් හොඳ සමබරතාවයන් ගොඩනංවා ලන්නට සමත් වුණා තර්ස්ටන් කණ්ඩායමේ පසුපෙළ වෙනුවෙන්. එදී කෙවින් සැමුවෙල් කැපී පෙනෙන පන්දුවීමක නිරත වුණා. මේ දක්ෂ උඩ පන්දු රැක ගැනීම ස්ලිප් කලාපයේ සිට මේ තිබෙන කෙවින් සැමුවෙල් දවාගත් තීරණාත්මක කඩුල්ල විහස් තෙවුමකගේ කඩුල්ල. ඉන් අනතුරුව අවසන් කඩුල්ල වෙනුවෙන් ඉතාමත් හොඳ සම්බන්ධතාවයක් ගොඩනැංවුවා පසුපෙළ පිතිකරුවන් දෙදෙනා. මේ දක්වා තරගය තුල ඔවුන්ගේ ආධිපත්‍යයන් බෙදී ගොස් තිබෙන ආකාරය පළමු සැසිය අනිවාර්යෙන් ඉසිපතන විද්‍යාලය ජයග්‍රහණය කළා ලකුණු 87යි කඩලු 6යි. ඉන් අනතුරුව තරග සැසිය තර්ස්ටන් විද්‍යාලය ඉතාමත් හොඳින් නැවතත් තරගයට අවතීර්ණ වුණා. දැඩි පීඩනයකින් ඔවුන් පසු වුණේ. නමුත් අවසන් සැසියේදී දෙවනි සැසියේදී ඔවුන් නැවතත් තරගයට අවතීර්ණ වුණා. කඩලු 3ක් පමණයි ඔවුන්ගේ බිඳ වැටුණේ. ඉතින් දෙවනි සැසිය කණ්ඩායම් දෙකම සම මට්ටමකින් ක්‍රීඩා කළ සැසියක් ලෙසයි අපිට හඳුන්වා දෙන්න පුළුවන්. හොඳයි, තරගයේ තේපානය සඳහා නවතා දමා තිබෙන්නේ මේ අවස්ථාවේදී. තේපානයෙන් අනතුරුව තරගයේ අවසන් අද පළමු දිනේ අවසන් සැසිය ආරම්භ වූ සැනින් නැවතත් ඔබ හා එක්වීමේ බලාපොරොත්තු ඇතිව කෙටි විරාමයකට යනවා. නැවතත් හමු වීමේ බලාපොරොත්තු ඇතිව. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. I know. You can color it your way. The plain ceiling, Rhino. The roofing's Rhino. The ceiling's Rhino.
Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust, now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon ඔබ අවසාන ටෙස්ට් තරඟේ මට ඉන්දිය කොදෙව් කණ්ඩායමත් සමග පැවැත්වෙන්නේ පෝර්ට් ඔෆ් ස්පේන්ේදී ලකුණු 78ක් ලබා ගන්නවා පළමු ඉනිමේදී. ඊට පස්සේ නැවත ටෙස්ට් තරඟයක් ක්‍රීඩා කරලා නැහැ. ඔව් ඒකේ මම අර මුලින් කිව්ව දේ තමයි එතන අපිට තිබුණා ලොකු තරඟකාරීත්වයක් තිබුණා. පළවෙනි ටෙස්ට් තරඟේ ක්‍රීඩා කරේ ප්‍රසන්න ජයවර්ධන ක්‍රීඩා කරනකොට ප්‍රසන්නට බෝලයක් වැදිලා එයාගේ ඇඟිල්ල ආබාධයකට ලක් වුණා. ඊට පස්සේ තමයි එතන හිටපු බැට්ස්මන් හැටියට මාව ඊළඟ මැච් එක ගස්සන්න ඒගොල්ලෝ තීරණය කරා. සංගක්කා මම හිතන්නේ කීප් කරා ඒක සංගදකොද කීප් කරලා මම ගහලා ඉතින් මම ඒකෙදි ලකුණු 78ක් ගැහුවා ඇත්තටම. ගහලා ඉතින් ඊළඟ ටුවර් එක තිබ්බේ ලංකාවේ ඉන්දියාවත් එක්ක. ඒකෙදි ඇවිල්ලා අපි පුණුවිම් තරගයක් තිබුණා ඉන්දියාවේ ටීම් එකත් එක්ක NCC එකේ. ඒකෙදි මම මේ පුණු තරගයට ක්‍රීඩා කරා. ඒකෙත් මම ඉනින්ස් දෙකේම ලකුණු 50යි 70යි ඒකෙත් ගැහුවා නොට් අවුට් ගහලා. ඉතින් හැබැයි මට chance එක ගන්න බෑ. අතන ප්‍රසන්න ජයවර්ධන තමයි අපේ number 1 විකට් කීපර්. ඉතින් ඒ වෙලාවේදී ප්‍රසන්නට ඒ අවස්ථාව දුන්නා ඒගොල්ලෝ කීප් කරන්න දීලා මම වෙනුවට ගැහුවේ ඩිල්ෂාන් ගහලා මම හිතන්නේ මට මතකයි ඔක අර රිවිව් එක ආපු දවස්වලමයි තිබුණේ ওই ටූර්නමන්ට් එක තිබුණේ. ඉතින් ඔතනදී ඩිල්ෂාන්ට දුන්නා ජන්ත මෙන්ඩිස්ගේ තරඟාවලිය. ඔව් මුලින්ම ඩිල්ෂාන්ට ඒ chance එක දුන්නා මේ මැච් එක ගහන්න කියලා. ඩිල්ෂාන් මේ මැච් එකේ 100ක් ගහනවා. ඉතින් 100ක් ගැහුවා. ඉතින් මට එහෙමම බලාගෙන ඉන්න උනා ඊට පස්සේ. ඉතින් ඊට පස්සේ හිටපු ටීම් එක සම්පූර්ණයෙන්ම හැම වෙලේම chance එකක් ගන්න අමාරු වුණා. මොම ලකුණු අතර හිටියා. ඉතින් ඒක තමයි මට ඊට පස්සේ ටෙස්ට් මැච් එකක් ගන්න හම්බුනේ. දස්තුන් ලෝක කුසලානේදී ගොඩක්ම බලපු YouTube ක්ලිප් එකක් තමයි ඔබ බ්‍රෙට්ලිට ගහන අහේ පාරවල් දෙක. සෙන්චුරියන් ක්‍රීඩාංගණයේ පැවැත්වෙන තරඟය සනත් ජයසූරිය ආබාධයකට ලක් වෙලා පිටියෙන් යනවා. නමුත් ඔබ ඇවිල්ලා ලකුණු 94ක් ලබා ගන්නවා කිසිම අපහසුතාවයක් නැතුව. ඒ ඉනියුම මතක තරඟද? ඔබට ලකුණු 100ක් ලබා ගන්නත් තිබුණා ඒ තරඟේ. ඔව් ඉතින් ඒ බෝලේ වැටිච්ච වෙලාවට ඒක හිතලා කරන දෙයක් නෙමෙයි නැචරලි එන දෙයක්. ඒ වෙලාවේ ඒ බෝල දෙකට ඒ විදිහට තමයි පහර දුන්නේ. මම හිතන්නේ ඒ හැකියාව මම දැකලා තියෙනවා අපේ හුඟක් දෙනෙක්ට තියෙනවා අපේ මේ ලංකාවේ. කාටුයි අපේ ක්‍රිකට් මේ වගේ තත්වයක දකින්න. මොකද අපිට හැකියාව තියෙනවා ලෝකේ පළවෙනි දෙක අතරේ ඉන්න හැමතිස්සෙම. ඒ වගේ අපේ මේ ටැලන්ට් එක එක්කම හරි ප්ලෑන් එකක් ඇතුව අපි ඉස්සරහට කරගෙන ගියොත් මම හිතන්නේ මේ ඉන්න කට්ටියට සහයෝගය අත දීලා අපිට ඉතාමත් සාර්ථක කණ්ඩායමක් පුළුවන් බිහි කරන්න. ඇත්තටම සුපර් ප්‍රොවින්ෂල් එක ඉවරුණට පස්සේ තමයි මේ 19 ඉන්දියා ටුවර් එක පටන් ගත්තේ. අරගෙන ලැබිච්ච අත්දැකීමත් එක්ක ඒකේ මැචස් බැලුවා. ඒ මැචස් එක ඒ වලින් ගත්ත එක්ස්පීරියන්ස් එකත් එක්ක තමයි මම මේ ඉන්දියා සංචාරයේ සෙල්ලම් කරේ. මුලින්ම මම ගියේ ඒෂියා කප් එක. ඒකේ සෙල්ලම් කරන්න හම්බුනේ එක මැච් එකයි. පාකිස්තාන් ඩෙලිවර් ඒකේ ෆේල්. ඊට පස්සේ ඉන්දියා සංචාරයේ චැලෙන්ජ් ට්‍රොෆි එක. ඒකේ ෆයිනල් එකේ 45ක් ගැව්වා. ඊට පස්සේ ඒකෙන් තමයි වර්ල්ඩ් කප් එකට සිලෙක්ට් වුනේ.
ඒකේ ගිහිල්ලා මුල් මැචස් 3 සෙල්ලම් කරන්න හම්බුණා. ඊට පස්සේ මං හිතාගත්තම මට හම්බෙන ඔපචුනිටි එකේ මම උපරිම ප්‍රයෝජන ගන්නවා කියලා. ඊට පස්සේ ප්ලේට් මැචස් වලදී හම්බුණ පළවෙනි මැච් එක කෙන්යාවත් එක්ක ඒකේ 62ක් ලබා ගත්තා. ඊට පස්සේ දෙවෙනි මැච් එකේ සිම්බාබ්වෙත් එක්ක තිබ්බේ. ඒක අවශ්‍යම ජයග්‍රහණය කරන්න ඕන මැච් එක ප්ලේට් චැම්පියන් එකේ ෆයිනල් එකට යන්න. ඒකේ 109ක් ලබා ගන්නකොට මම ක්‍රිකට් ආරම්භ කරේ 6 වසරේදී. මොරටු විද්‍යාලයෙන් තමයි ක්‍රිකට් ආරම්භ කරේ. ඉස්කෝලේ ක්‍රීඩා කරේ. මම සෙල්ලම් ගන්නේ මුලින්ම ගෙවල් පැත්තේ සෙල්ලම් කර හිටියේ. සොෆ්ට්බෝල් ක්‍රීඩා කරේ. ඊට පස්සේ අපේ මගේ අම්මා තාත්තා කිව්වා මේ පාසලේ ක්‍රිකට් ක්‍රීඩා කරන්න කියලා. ඊට පස්සේ 6 වසරෙන් තමයි මම ක්‍රිකට් ආරම්භ කරේ. ඇත්තටම ලොකු සපෝට් එකක් තිබ්බ ඉස්කෝලෙන් මේ තැනට එන්න. කෝචින් ස්ටාෆ් එක ඉස්කෝලේ ප්‍රසන්න සර් එයා ගොඩක් කැපවීමකින් පුහුණුවීම් කරනවා. එයාගේ ලැබිච්ච අත්දැකීම හැම එක්කිනාටම දීලා ඒක ඒ එක්ස්පීරියන්ස් එක අරගෙන තමයි මම මේ තැනට ආවේ. පැට්‍රිස් වලදී දෙකම බැලන්ස් කරගන්නේ බැටිං කරලේ වුණාම ප්‍රැක්ටිස් සෙෂන් වලදී බැටිං කරද්දී මැච් සිටුේෂන් බැට් කරනවා. ඒ වගේම විකට් කීපින් කරද්දී මැච් සිටුේෂන් එක හැන්ඩල් කරන විදිහට විකට් කීපින් ඩ්‍රිල්ස් කරනවා. බැටිං ඉවරුණාට පස්සේ මම කරන්නේ විකට් කීපින් ඩ්‍රිල්ස් කරන එක තමයි. ඒ සීසන් එක ගැන කතා කරොත් මම මගේ දෙවනි අවුරුද්දේ under 19 පළවෙනි මම අවුරුදු දෙකක් සෙල්ලම් කරන්න නැතුව ටීම් එකේ හිටියා. ඒ අවුරුදු දෙකේ ඉඳලා ඒ අවුරුදු දෙකේ ලැබිච්ච එක්ස්පීරියන්ස් එකත් එක්ක ලොකු අයියලා සෙල්ලම් කරන විදිය බලාගෙන ඒගොල්ලෝ සෙල්ලම් කරන විදියට ඒගොල්ලෝගේ තියෙන ඒ සෙල්ලම් කරන එක්ස්පීරියන්ස් එකත් අරගෙන තමයි මම ඒ අවුරුද්දේ හොඳට සෙල්ලම් කරේ. ලකුණු 10 ලබා ගන්න පුහුණු කරන සර් ගොඩක් උපදෙස් දුන්නා. ඒ උපදෙස් අනුව ක්‍රීඩා කරපු හින්දා තමයි මම හිතන්නේ මට ලකුණු 10 ලබා ගන්න පුළුවන් වුණේ. කුමාර සංගක් ඉන්ස්ට්‍රක්ටර්. ක්‍රිකට් කියන්නේ මහත්තුරුන් ක්‍රීඩාවක්. හොඳට එන්ජොයි කරන්න පුළුවන්. ක්‍රිකට් වලින් ගොඩක් දේවල් ලබා ගන්න පුළුවන්. ෆුට්බෝල්, රොනාල්ඩෝ, රියල් මැඩ්රිඩ්, නූඩල්ස්, ධෝනි, නෝනිත් ෆර්නැන්ඩෝ, සිම්බාබ්වෙට එරෙහිව 109 මෙල්බන්, ටින්ටි, සයන්ස්, ගෙදර, මොහිත් ජග්‍රා, ඉන්දියාව, නියපොතු කණයි, ටෙලිනාට්‍ය බලන්න, සිංගල්, නිපුන් මාලිංග, නෝනිත් ෆර්නැන්ඩෝ, LBW, පුල්ලෙන්, ටීෂර්ට්, දිග කලිස්, බල්ලා, බැටින් වලින් වැඩිම ලකුණු පොල් සම්බෝල, රසල් ආනන්ද, කුමාර ධර්මසේන, කෙතරම්, ගෙදර කට්ටිය. මං හිතන්නේ මේ under 19 හම්බෙන හැම ඔපචුනිටි එකෙම හොඳට කරලා පර්ෆෝම් කරලා ඊට පස්සේ ක්ලබ් ලෙවල් එකේ හොඳට පර්ෆෝම් කරලා එතනින් උඩට ගියාම උඩ ලෙවල් එකේ හොඳට පර්ෆෝම් කරලා මේ ශ්‍රී ලංකා කණ්ඩායම නීතිය ගන්න. ඔබගේ අන්තිම සංචාරයේ බටහිරින්ද කොද දූපත් වලට තිබෙන සංචාරයේදී කණ්ඩායමට චෝදනාවක් නැගෙනවා පන්දු පළුදු කරයි කියලා නායකයා පුහුණුකරු සහ ඔබට විශාල වශයෙන් සස්පෙන්ෂන්ස් ලැබෙනවා තරඟ කීපයකටම. මේ දෙය ඔබගේ ක්‍රීඩා ජීවිතයේ කොතරම් කළු පැල්ලමක්ද? මම හිතන්නේ ඒක තමයි මට ක්‍රිකට් ජීවිතයේ තියෙන ඒ කියන්නේ රිග්‍රෙට් වෙච්ච කියන්නේ තරගයක් තියෙනවනේ
සස්පෙන්ෂන් එකට වඩා අපිට ඒ චාර්ජර්ස් ඇවිල්ලා එකෙන් වෙච්ච එක. Welcome back to the SSC Grounds. We are here with live actions from the last session of the day in the 59th Battle of the Brothers between Thurstan College and Isipathana College. So far the story is the Thurstanites are at 180-9, and I think that is some kind of a recovery from where they were at the start of the day. 64 overs bowled so far in the day, and we've got two fairly settled batters at the centre. Well, that has been the case the entire day. All three sessions, the umpires walk out first and keep on calling for the players. Good evening, Gamini. Hello everyone. Third session of the first day. Ranga and Tanuga would like to add a few more runs. Isipathana College, after having the upper hand in that first session, has let it slip. They are still trying to take that last wicket that they need to wrap the innings up. Well, it's all set now. The players at the center, and it's gonna be the spinner, is it? Start proceedings. Right arm off spinner. City is coming to Amanta. Well, the 15-year-old Tanuga, he looks good so far. Occupied the crease and managed to look past 58 deliveries. And Ranga. Yeah, still a conventional field to start with. Silly point. 4 inside the circle on the offside. Deep square leg is the solitary boundary rider. That game must have turned there. Easy.
One would have expected this surface to turn more. Seems like it's just feeding through. And there's one recovery. Gamini, I think, from having lost 5 wickets inside the first 10 overs, 6 in fact, and being in deep trouble for, I believe it was at 32 for 5. Yeah, since then there were some very good partnerships, and there was some individual performances that took Thurstan to 118. At that stage they lost their 8th wicket, and I thought Isipathana College from there onwards missed a trick. More or less they are hoping that the batsman will make a mistake rather than actually trying to be penetrative and dismiss the Thurstan College. There was a very good hand from Shanik, wasn't it? 38 or 44. Into the first over after tea, 181 for 9. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිපිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. Pain? Don't let it get you down. For instant pain relief, Baraka Joint Ease Fast Action Spray. Baraka Joint Ease Spray, your pain relief partner on the field. Middle to the pads, tickled it down to find like that. Where we cut off. Yeah, nicely played from the youngster. Nikhil into his 20th over, Megan. It has been a very long day for him. Been tried in few spells by the Isipathana captain. Not an easy task on a hot and humid day for a fast bowler to send in 20 overs, and we are just at the start of the 3rd session, so in 2 sessions really. But that's commendable. In today's cricket, it's really commendable. He's visibly tired though. He's not getting the same pace that he was bowling. Still effective enough. Kevin Samuel has sent in 16 overs too. So the bulk of the bowling has been done by those two. They've been by far the most effective bowlers for Isipathana College, sharing 8 wickets between them. Well, I feel like Isipathana is lacking a plan here. They were prepared for the openers, they were prepared for the middle order, they had plans for every batsman. They were trying various lengths, various ploys, but seems like they're just going with the motion right now. This were balls. It's a no ball. Oh dear. That's tired legs. That's tired legs for sure. To the way he's walking back to his mark.
What was the call for? Front foot? Yeah, no doubt he'll be looking forward to wrap this innings up and go and meet his physio. That's in the gap. That's running down to the third man boundary. Another two. Definitely, there's no doubt in that. I mean, he'd be wanting to go back to that dressing room, put his legs up, and relax. And also in this modern day cricket, Megan, there are all kinds of physios, masseurs and ice baths and so forth. So it's very important for a fast bowler to recover. That will be very close to a wide, wouldn't it? It was banged really short. It had some legs on it too. Oh, you're right. It was really marginal there. I'm sure he was called one for the over. Well done. Disguised it. Just missed the stumps. Had he directed it straight, could have been a much better delivery. So 66 overs gone. Runs 86 for 9. Welcome to the universe of the Raz. Whatever you want, whatever you need, all you can imagine is on your feet. When miles are abridged, happiness is unlocked. Discover your Daraz. Pain? Don't let it get you down. For instant pain relief, Baraka Joint Ease Fast Action Spray. Baraka Joint Ease Spray, your pain relief partner on the field. How did that miss it? How did that miss the stumps? Can I have a look at it? Look at that. Missed the bat, missed the pads. Oh dear, how did he miss the stump? So close to the bail. So the plan is clear, trying to attack the stumps, but as a gully and a slip in place, which could indicate that that turner, that screaming turner, might come any time. We went right over him. The left and right hand combination is troubling the Isipathana College players. Well, now he has decided to crowd the batter finally, the skipper. 2 slips, 1 short leg. Incidentally, the highest partnership for the 10th wicket for Thurstan in this series have been 61. In 2002 between Gihan De Silva and Amila Nishanta. This partnership is worth what, 40 runs now? Yeah, 147.
from 147 to 187.40. So they're 21 runs away from equaling that. 186 for 9. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. You can color it your way. The plain ceiling. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust, now in a new formula. Rhino, roofing and ceiling sheets. I know. Rhino. Coming to Amanto. It's got a change in ends. It's coming from Vidya Mata enough to right arm off spinner. We're going for that expensive stroke. The two men riding the boundaries on leg stump. Remember that. But that's what the Thurstanites would want. They want them to go for shots. Isipathana have gone on to play 6 matches in this series. Haripriya Jayasekara. Well, loud appeal. They thought they had the man, but definitely it was pitching outside leg. It's clearly pitching outside leg. Kept low, rushed at him. Yeah, that hit the middle stumps, but like you said, the most important box to be ticked, where it pitched, at least a stump outside. Well, Fuller this time, still a dot ball. Yeah, that's what he will have to do, Kavindu. Try and get that ball above that batsman's eye line. Ranga is a pretty tall batter, mind you. Getting that above his eye line. That's gonna be a little bit tricky. Try and lure him into a big shot. I wonder if that is always. That will not help. Height and trying to get it over their high line. You know, I've always wondered if that's gonna help taller batters. People like Michael Wandod. At that height. Let's get to that discussion. 68 overs done, 189 for 9. Introducing Quickie.lk, Sri Lanka's favorite online marketplace with a wide range of product categories. Pharmaceuticals, automobile, groceries, electronics, flowers and cakes, homeware and appliances, and special services such as Quickie Concierge and Quickie SOS. Providing you with multiple payment options, quick delivery and reliable customer support. Get anything you want delivered anywhere in Sri Lanka with special late night delivery until 3 a.m. within Colombo and suburbs. Download the Quickie.lk mobile app on your Android or iOS device or visit www.quickie.lk. Quickie.lk, convenience. There was turn.
did spin. But with suckers like this, is Gamini that it takes very slow turn. That allows batters to go rock back to the back foot and negate it. That's been hit over mid wicket. No need to run for that. Picked up nicely with that spin. He may be 15, 16 years old, but he does have some strength in it, doesn't he? Tanuga. He picked it off. Good length to rising delivery. To wear it on it. Good balance, good shape. Letting the hands do the rest. Yeah, most of the left-handers, they do like that cow corner, deep mid-wicket area. Tanuga is no different. Took a calculated risk. That ball pitched outside the off stump, spinning into him. This time well on the back foot. So 193. Slowly but steadily, Thurstan College approaching 200. Well, sensible batting. So this is good batting from Tanuga. Scored the boundary of the over. Take a lot from Dinuka. Beaten the outside edge. Loud appeal even behind the stumps for a stumping chance, but the umpire is quiet, and that brings us to the end of 69 overs, 193 foot 9. Dallas ලෝකයට එකතු වෙන්න. ඔබට සැරිසරන්න. සිත් සේතෝරා ගන්න. හැම දේම ඔබ ළඟටම. කොතැන හිටියත් එකම යායක්. අසීමිත සතුටක්. අත්විඳින්න. ඔබේ දරස් සොයාගන්න. Well, a new ball is brought in. Yes, it's Isipathana. But I think this was one tactic that Isipathana should have tried earlier. Trying out various other bowlers. You know, especially when they are stuck at a wicket like this. Most of the times a part-timer can bring a breakthrough. Yeah, he becomes a seventh bowler for Isipathana. Quickish. The dart kind of bowling, he quicker through the air. Yes, it. But Ranga is quite happy to keep the scoreboard moving in singles. Kalpan is drifting it into the pads. He's a skiddy kind of off spinner. The one who turns the ball
loops it, quickly the air, drifts it back in. Well, end of the 70th. 194 for 4. 194 for 9, in fact. We live in a world that's rapid and demanding. We live in a community that values trust and reliability. So what if speed and convenience had a new makeover? Introducing the new Quickie.lk, Sri Lanka's favorite online marketplace. Quickie.lk, convenience delivered. So 194 for 9. Start of the 71st over. Top edge. But there's a paddock out there, a short fine leg. There is no fielder there. Ranga is back for the second. Incidentally, Megan, the very first match of this series took place in 1964. The municipality grounds on the matting. Did you know? The current, the theatre, what is it called? The Nellumpokun, isn't it? That's where the municipality grounds were. First match was a draw. Very second one, Thurstan went on to win it. Thurstan won another one before Isipathana won it in 1973. But since then, Thurstan have won 6 times, and Isipathana has managed to take the cup home 4 times. Yeah, it has been a long time between drinks for Isipathana. Oh, this is up in the air. Opportunity. Well, he made a meal out of that one. It was always a difficult chance. Never easy when you have to run backwards, or when the ball goes above your head. He didn't have the technique to go after it. Mistime shot from Tanuga. Oh, he had the time, but he had a lot of time to go. He misjudged it. He ran towards it right. First real opportunity to get this last wicket. Isipathana have been tremendous on the field. And sometimes in this game, Megan, when things don't go right, when I go for you, everything goes wrong for you. That's what they speak about momentum. When things start going north, everything looks good. But when tables turn, this is what happens. 71 overs done, 199 for 9. For instant pain relief, Baraka Jointies Fast Action Spray, your pain relief partner on the field. ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Maliban lemon puff lemon puff Maliban lemon puff හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Maliban lemon puff lemon puff Maliban lemon puff Maliban lemon puff chill with lemon. So Isipathana tasted victory. The last time was in 1999. That was at the Pisara Oval. Krishanta Jayawardhan, the winning captain. It's been a long time between drinks since then for Isipathana.
match was shifted to SSC in 2002 and it's been played here ever since. Just one result here. That was one that Megan mentioned, 2019. And Thurstan won by 10 wickets. Jasinger played a huge hand in that. Sandru Dias, the winning captain for Thurstan. Left arm spinner, Sandru Dias. Isipathana had a golden opportunity. That single takes Isipathana to Thurstan, I take corrected, to 200. Isipathana had a golden opportunity. The first session, Thurstan were at 118 for 8. So this last pair has put on 54 runs. Ninth wicket falling at 147. Make it 55. Making it look so easy. I think Thursday Knights now are quite safe from where they started. I think this is a much better position, and having scored 200 runs in a 2-day is not a bad position to stay overnight. It's almost close to you can't lose that easy unless you really mess things up. Well, they're going for a few shots now, trying to take on the part-timer. That brings the end of 72 overs, 202 for 9. What's the best ceiling sheet, Mr. Basunda? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino. Roofing and ceiling sheets. I know. Rhino. ලකුණු 202යි කඩු 9යි තර්ස්ටන් කණ්ඩායම ඉතාමත් හොඳ සමබරතාවයක් ගොඩනගමින් සිටින්නේ දසවන කඩුල්ල වෙනුවෙන්. දැන් නම් චමුදිත ඉතාමත් හොඳ මට්ටමක සිටිනවා උදෑසන කාලයට සාපේක්ෂව තර්ස්ටන් කණ්ඩායම. අද විශේෂයෙන්ම අර දුටුවා එක් අවස්ථාවක ඔවුන් ලකුණු 40ක් වෙනුවෙන්දී කණ්ඩු 5ක් ඉඳ වැඩි තිබුණේ. අසීරු අඩියක සිටියේ. කෙසේතත් අගපෙළ ප්‍රතිකරුවන් ඔවුන්ගේ වගකීම නිසි පරිදි හඳුනාගත්තේ තමයි මෙහි තිබෙන විශේෂත්වය. මොකද තනුග පන්දු 86කින් ලකුණු 24ක් හොඳින් තැන්පත් වී තිබෙනවා මේ ඉනිම තුළ. වගේම රංග පන්දු 58කින් ලකුණු 18ක් හොඳ සම්බන්ධතාවයක් මේ දෙදෙනා ක්‍රියාත්මක කරනවා. විශාල පහරවල් වලටත් එතරම් උත්සාහයක් දරන්නේ නැහැ. කෙසේ හෝ ඉනිම තවත් ස්ථාවර කරන්නයි මොවුන් දෙදෙනා හැකි සෑම මොහොතකදීම උත්සාහ කරන්නේ. ඒ වගේම චමුදිත අපිට පෙනෙන්නට තිබෙනවා ක්‍රීඩාගාර පෙදෙසේ තර්ස්ටන් අනෙකුත් ක්‍රීඩකින් සුදු ඇඳුමින් සැරසී ඇඟ උණුසුම් කරන ආකාරයක්. එයින් අපිට නිගමනයකට යම් ඉඟියක් දෙනවා. තර්ස්ටන් කණ්ඩායම තව පන්දුවාර කිහිපයකින් ඔවුන්ගේ පළමුවෙනිම අත්හිටවීමට තීරණයකින් සිටින බව. යම් තීරණයකට ඔවුන් පැමිණ ඇති. දැන් ඔවුන්ගේ ලකුණු ප්‍රමාණයකට ඔවුන් පැමිණ තිබෙන නිසා අනිවාර්යයෙන්ම ප්‍රධාන හේෂාන් තිලකරත්න ඔවුන්ගේ ප්‍රධාන පුහුණුකරුවා යම් කිසි ආකාරයේ පණිවිඩයක් ලබා දී ඇති මොවුන් දෙදෙනාට මේ ඉනිමේ අවසන් කඳුළට කුමන ආකාරයේ සැලසුමින් යුතු ක්‍රීඩා කළ යුතු කියන ආකාරය ඒ කෙසේ වෙතත් තාමත් අර තැම්පත් බව තිබෙනවා. අපිට ඔවුන් එලෙසින් සූදානම් වුවත් අපිට අද දවසේදී ඉසිපතන විද්‍යාලයෙන්ට පිටිකරණයට අවස්ථාවක් දෙන ආකාරයක් නෙවෙයි අපිට පේන්නේ. කෙසේදත්
පන්දුවාරයේ අවසන් ලකුණු 202යි කඳු 9කට තර්ස්ටන් විද්‍යාලය කණ්ඩායම. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. You can color it your way. The plain ceiling. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. 202යි කඳු 9යි පන්දුවාර 73ක් නිමයි. පෙර පාදේ ක්‍රීඩා කරන්නේ යලිතරක් පන්දුවෙම සඳහා යසිත් කැඳවා තිබෙනවා. යසිත් කළු පහන කැඳවුම් ලබාගෙන තිබෙනවා. මේ ඔහු ක්‍රියාත්මක කරන්නේ ඔහුගේ තෙවන පන්දුවාරය විද්‍යාමාවතාන්තයේ සිට. තර්ස්ටන් කණ්ඩායම ඊටමත් අසීරු වඩියක සිටි ඔවුන් බිමටම වැටි සිටි අවස්ථාවක ලකුණු 32කට කඩලු 5යි. එතෙන් පටන් ඔවුන් මේ ආපු ගමන අති විශිෂ්ටයි. විශේෂයෙන් ශානික්‍ය දේශප්‍රිය අපි කලිනුත් මේ ගැන කතා කරා. ශානික්‍ය දේශප්‍රිය විහස් තෙවුමික ඒ වගේම තනුග පලිහ වඩන ඊටමත් හොඳින් ලකුණු අතරට පිවිසියා මේ තනතිරුව තුල. ඉතින් දැන් ඔවුන් උන්න හැටියට මදයි වගේ තැනකට තමයි ඇවිල්ලා සිටින්නේ. විශේෂයෙන් ලකුණු 200ක් ඔවුන්ට සිහිනයක් වගේ තමයි මේ ලකුණු සටහන. ඔවුන්ට ලකුණු 100ත් එක් අවස්ථාවක ඊටමත් අශීරු අවස්ථාවක සිටි. නමුත් දැන් නම් ඔවුන්ට යම් සැනසුම් සුසුමක් හෙළනට අවස්ථාව ලැබී තිබෙනවා. ලින්දට වැටිච්ච මිනිස්සයා ලින් කටින්මයි සචින් ගොඩ එන්න ඕන. 202යි කඩලු 9යි. ඒ සඳහා හොඳ ආරම්භයක් ලබා දුන්නා. ඔවුන් මේ වැඩි සිටි අසීරු අඩියෙන් ගොඩ එන්නට ශානික්‍ය තමයි යස් සමගින් කරමුණ ගත්තේ. හොඳ පන්දුව ගෝරට මුසු කරන අයවර දැවී යනවා. සම්බන්ධතාවයට පිට තබනවා යසිත් කළු පහන. හොඳින් ඉවර ගෝරට මුසු කරනවා. පන්දුවේ දඟ කැවීම ඉවර නිසි පරිදි ලබා ගත්තේ නැහැ. ඒ තමයි මා දකින අඩුපාඩුව එතන. කෙසේ නමුත් ඒ කඩුල්ල බිඳ වැටුණා. රංග රස සමවන්න තනුග පලිහවටනගේ කඩුල්ල මුවා කිරීමේ වරදත් සමගින් කෙසේ නමුත් තර්ස්ටන් කණ්ඩායම ඊටමත් හොඳ ලකුණු සටහනක් ගොඩනංවා ගත්තා. ලකුණු 202යි. අභියෝගයක් ලබා දීමට හැකි ලකුණු පුවරුවක් ඔවුන් ගොඩනංවාගෙන තිබෙනවා. පන්දුවාර 73කුත් පන්දු 5ක් අවසානයේ. දැන් ඉනිම විරාමය සඳහා පැමිණ තිබෙන. ඉතින් එතකොට පන්දුවාර 76යි. අද දිනය තුල සම්පූර්ණ වශයෙන් පන්දුවාර 105ක් ක්‍රියාත්මක කිරීමට නියමිතව තිබෙනවා. ඉතින් පන්දුවාර 76ක් දැන් ක්‍රියාත්මක කොට අවසන්. මේ තර්ස්ටන් පළමුවෙනි මේ ලකුණු සටහන පසඳු රත්නායක සහ තරිඳු හර්ෂණ තමයි ඔවුන්ගේ ආරම්භක ප්‍රතිකරුවන් විදිහට වැඩ කටයුතු ආරම්භ කරේ. මේ ඉනිම තුල උෂා නිමේෂ ඉන් අනතුරු පිටියට අවතීර්ණ වුණා. නමුත් විහස් තෙවුමික සහ ශානික්‍ය දේශප්‍රිය තමයි මේ ලකුණු සටහන ගොඩනැංවීමේ මුල් පියවර නැත්නම් මූලික අඩිතාලම ගොඩනැංවුවේ. විහස් තෙවුමික ලකුණු 39ක් ලබාගත් වයස අවුරුදු 16ක ක්‍රීඩකයෙක්. ඔහු තෙවන වසර වර්ණලාභී ක්‍රීඩකයෙක්. ඒ වගේම ශානික්‍ය දේශප්‍රිය ඔහු ලකුණු 38ක් ලබා ගන්නවා. පන්දු 44ක් තුල ඔහු වේගයෙන් ලකුණු රැස් කරා ඔවුන්ගේ මැද පෙළ වෙනුවෙන්. ඉන් අනතුරු ඔවුන්ගේ මැද පෙළ සහ පසු පෙළ පිතිකරුවන් අසී මොහොමඩ්, නිපුන් ප්‍රේමරත්න, තනුග පලිහවඩන, ඒ වගේම රංග රසාංක ඊටමත් හොඳින් ලකුණු අතරට පිවිසියා. ශානික්‍ය දේශප්‍රියගෙන් පටන් ගත්තයින් පස්සේ ඔවුන්ගේ අවසන් පිතිකරුවා දක්වා ඊටමත් හොඳින් ලකුණු 19කට වැඩි ලකුණු ප්‍රමාණයක් පුද්ගලිකව ලබා ගන්නට මේ පසු පෙළ පිතිකරුවන් සියලුම දෙනා සමත් වුණා. අවසානයේ ලකුණු 202ක් ලබා ගන්නට ඔවුන්ට හැකියාව ලැබුණා. පන්දුවාර 73කුත් පන්දු 5ක් අවසානයේ. පන්දු යැවීම පිළිබඳ සඳහන් කිරීමක් කරොත් කෙවින් තමයි දක්ෂතම පන්දු යවන්න. පන්දුවාර 16යි. නිලකුණු පන්දුවාර 3යි ලකුණු 52යි කඩලු 6යි. ඒ වගේම අනගේ සහායක් ලබා දුන්නා නිකිල්. එක්කන්තයකින් කෙවින්ට හොඳ සහයෝගයක් ලබා දුන්නා. පන්දුවාර 20ක් යවගෙන නිලකුණු පන්දු 5යි. නිලකුණු පන්දුවාර 5යි. ලකුණු 48යි කඩලු 2යි. රන්දුනට එක් කඩුලක් පමණයි දවා ගැනීමට හැකියාව ලැබුණේ. කඩලු බිඳ වැටීම 18, 19, 19, 31, 32
ඉන්න අනතුරුව තමයි සම්බන්ධතා නිර්මාණය වුණේ ලකුණු 83 6වෙනි කඩුල්ල ඒ වගේම 118 147 160 202 ආකාරයෙන් තමයි පිළිවෙලින් කණ්ඩු බිඳ වැටුනේ. ලකුණු 32කට 5ක් තිබුණු ඉනිමක් ලකුණු 202ක් දක්වා ගෙන එන්නට සමත් වුණා මේ තේපානෙන් අනතුරුව තර්ස්ටන් ඉනිමේ විශේෂ අවස්ථා. තනුග පලිහවඩන ඒ වගේම රංග රසාංග තමයි තර්ස්ටන් පළමුවෙනි මේ අවසන් කඩුල්ල වෙනුවෙන් සම්බන්ධතාවය ගොඩනැංවුවේ. ඔවුන් දෙදෙනා තේපානයට පෙරත් ඉතාමත් හොඳින් ප්‍රතිකාරය නිරත වෙමින් සිටියා. ඉන් අනතුරුව තේපානයෙන් පසුව ඔහුගේ ඒ කඩුල්ල දවා ගන්නට සමත් වෙනවා ජේසි කළුපහන. ඉතින් තර්ස්ටන් පළමුවෙනිම අවසන් ලකුණු 202කට කෙටි විරාමයකින් අනතුරුව නැවතත් ඉසිපතන පළමුවෙනිම ආරම්භ වූ සැනින් ඔබ හමු වීමේ බලාපොරොත්තු ඇතිව අපි විරාමයකට යනවා. නැවතත් අපි හමු වෙමු. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. What's the best ceiling sheet, Mr. Basan? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino. Roofing and ceiling sheets. I know. Rhino. Pain? Don't let it get you down. For instant pain relief, Baraka Joint Ease Fast Action Spray. Baraka Joint Ease Spray, your pain relief partner on the field. මැලිබන් ලෙමන් පෆ් ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. මැලිබන් ලෙමන් පෆ් ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. මැලිබන් ලෙමන් පෆ් ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. What's the best ceiling sheet, Mr. Basan? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino.
Incredible strength. I know. Durability that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust. Now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. Melbourne lemon pie ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Melbourne lemon pie lemon pie Melbourne lemon pie හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Melbourne lemon pie lemon pie Melbourne lemon pie Melbourne lemon pie chill when lemon. What's the best ceiling sheet, Mr. Basundan? That's the I know ceiling, the Rhino ceiling, a wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust. Now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. Melbourne lemon pie ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Melbourne lemon pie lemon pie Melbourne lemon pie හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Melbourne lemon pie lemon pie Melbourne lemon pie Melbourne lemon pie chill when lemon. What's the best ceiling sheet, Mr. Basundan? That's the I know ceiling, the Rhino ceiling, a wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust. Now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. Melbourne lemon pie ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Melbourne lemon pie lemon pie Melbourne lemon. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. තර්ස්ටන් පළමුවෙනිම අවසන් වීමෙන් අනතුරුව 59 වන සහෝදරයන්ගේ මහා සංග්‍රාමයේ ඉසිපතන පළමුවෙනිම ආරම්භ වීමට සියලු කටයුතු සූදානම් කොළඹ SSC ක්‍රීඩාංගණයේ. ඉතින් තර්ස්ටන් විද්‍යාලය සහ කොළඹ ඉසිපතන විද්‍යාලය අතර පැවැත්වෙන 59 වන සහෝදරයන්ගේ සටනේ පළමු දිනය අදයි. කාසිය වාසිය අද ජයග්‍රහණය කරේ තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම. ඔවුන්ගේ තීරණය ප්‍රථම පන්දුවට පහර දෙන්නට පන්දු අර 76ක් අවසාන විට ලකුණු 202කට ඔවුන්ගේ ඉනිම නිමාවට පත් වෙනවා. තර්ස්ටන් පළමුවෙනිම ලකුණු 202යි පන්දු වාර 73කුත් පන්දු 5ක් අවසානයේ පන්දු වාර 74ක් ලෙස තමයි ගණනය කිරීම සඳහා සලකා බලන්නේ. ඉන් අනතුරුව ඉනිම් හෝමාරු වීම සඳහා පන්දු වාර 2ක් ඉවත් කරනු ලබනවා. එතකොට පන්දු වාර 76යි. අද දිනය තුල පන්දු වාර 105ක් ක්‍රියාත්මක කිරීමට සැලසුම් යොදා තිබෙනවා. ඒ අනුව තවත් පන්දු වාර 29ක් ඉතිරිව තිබෙනවා. නමුත් අයහපත් ආලෝක තත්ත්වයෙන් බාධාවක් එල්ල වීම තමයි ගැටලුව බවට පත් වෙන්නේ. අපිට මීට දින කිහිපයකට පෙරත් රාජකීය සාන්ත තෝමස් නිල් මහා සටනේත් මේ අයහපත් ආලෝකය නිසා පන්දුවාර සැලකිය යුතු පන්දුවාර ප්‍රමාණයක් මගහැරී ගියා. අපි බලාපොරොත්තු වෙනවා මේ තරඟයට අයහපත් ආලෝකයෙන් එතරම්ම බලපෑමක් එල්ල නොවේ කියලා. අපි බලමු තර්ස්ටන් පන්දු යවන්න ඉසිපතන ප්‍රතිකරුවන් කෙසේ පාලනය කරයිද කියලා. ඉසිපතන පන්දු යවන්න නම් හොඳ හැටි මුල් පෙළ ප්‍රතිකරුවන් පාලනය කළ තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමේ ඔවුන්ට අවකාශයක් දුන්නේම නැහැ විශාල ලකුණු සංඛ්‍යාවක් කරා යන්නට. නවක පන්දු යවන්න නිපුන් ප්‍රේමරත්න වමතින් වේග පන්දු යවන්න ක්‍රීඩකයෙක්. ඔහු පළමු පෙළ අත්දැකීම් තිබෙනවා. ඔහු බදුරලිය කණ්ඩායමට ක්‍රීඩා කළ තරඟ වාර කිහිපයක්ම.
වයස අවුරුදු 19 ඔහුගේ අවසන් වසර. ඔහුගේ මහා තරගයේ පළමු පන්දුව අවසන් මහා තරගයේ. තමත් හොඳ පන්දුවක් පිටිකරුවා එය නිදැල්ලේ හැරියාමට අවස්ථාව ලබා දෙනවා. හොඳින් සීමේ උපයෝගී කරගන්නවා ඉවර. එතරම් විශාල දෝලනයක් නැහැ පන්දුවේ. තරුෂ නෙත්සර තමයි තරුෂ නෙත්සර සහ නවීන් කනිෂ්ක තමයි පන්දුවට පහර දෙමින් සිටින්නේ. තරුෂ නෙත්සර තමයි මේ අවස්ථාවේදී පන්දුවට පහර දෙමින් සිටින්නේ. නවීන් කනිෂ්ක අනෙක් අන්තයේ සිටින පිටිකරුවා. වමත් සහ දකුණත් පිටිකරුවන් යුගලයක් ඉසිපතන පළමුවෙනිම ආරම්භ කර තිබෙනේ. වර ඉතාමත් හොඳින් පිටිකරුවාගෙන් ඉවතට පන්දුව දෝලනය කිරීමට සමත් වෙන නිපුන් ප්‍රේමරත්න අපිට මතකයි ඔහු නිමා වුණු එක්දින තරඟ රටාව තුල තරඟාවලිය තුලත් ඒ වගේම නිමා වුණු මහා තරඟ අවස්ථාවන් වලදී ඉතාමත් හොඳින් පන්දුවේම සිදු කරා. විශේෂයෙන් මේ නව පන්දුවෙන් ඔහුට එරෙහිව ආරක්ෂාකාරීව පන්දුවට පහර දීම ඉතාමත් වැදගත්. තර්ස්ටන් ඉසිපතන කණ්ඩායමේ පිටිකරුවා. විශේෂයෙන්ම අද දවසේ නිපුන් ප්‍රේමරත්න පිටිකරුවෙකු වශයෙන් හොඳ ඉනිමක් ක්‍රීඩා කරා අගපෙළින්. ඉන්නවා මිදිවැටි තිබු අවස්ථාවක ලකුණු 19ක් රැස් කරමින් කණ්ඩායමට ජීවයක් එක් කරන්නට ඔහුට හැකියාව ලැබුණා. ඒවර පිටත දෝලනයක් හොඳ ප්‍රතිදයක් ලබා ගන්නවා. පිටිකරුවාට පහරකට මෙන්න ආරාධනාවක් ඔහු ලබා දෙන්නේ. කල්පනාකාරී විය යුතුයි අත්‍යවශ්‍යයෙන්ම ස්ලිප් ක්‍රීඩකින් දෙදෙනෙකු සහිතව පන්දුවම සිදු කරා. මේ තරුෂ නෙත්සරගේ මෙවර තරඟ වාරය තුල දත්යන් ලකුණු 280යි ඉනිම 8ක් තුල ප්‍රහාරාත්මක වේගය 68.97යි ලකුණු ලබාගෙන මේ සාමාන්‍ය 35.00යි හොඳම ඉනිම ලකුණු 107යි. මේ වයස අවුරුදු 18ක ක්‍රීඩකයාගේ ඉතාමත් වේගයෙන් පන්දුවට පහර දීමට ප්‍රියතාවය දක්වන ක්‍රීඩකයෙක් තරුෂ නෙත්සර. එවර පසුපාදේ ක්‍රීඩා කරන්නේ ග්ලාන්ස් කිරීම 1 ලකුණයි දෙවන ලකුණ වේගෙන් ලබා ගන්නවා ඩීප් ස්කෝරෙක් දෙසින්. සම්බරකින්න පන්දුව පිටපස්ස සුරකිව නවතාලා එලිතරක් බාර දීම සාර්ථකයි. ලකුණු රැස් කිරීම දැන් ආරම්භ කරනවා. දේශන කාල වේලාවේ ආකාරයෙන් අපි එතරම් දෝලනයක් දකින්නේ නැහැ ටෙනිස් කෝට් අන්තෙන් සුබුදු ලෙසටම අපි උදෑසන කාල වේලා තුලදී වැඩි වශයෙන් දෝලනයක් දුටුවේ විද්‍යාමාවත අන්තයෙන්. එනමුත් නිපුන් හොඳ වේගයක් පවත්වාගෙන මින්න ක්‍රීඩා කරන්නේ. මේ නවීන් කනිෂ්කගේ පුද්ගලික දස්කම් ලකුණු 203යි 45.11යි ඔහුගේ ලකුණු ලබා ගැනීමේ සාමාන්‍ය. අපි බලමු නැවතත් ඔහුගේ දත්තයන්. තරුෂ නෙත්සර ලකුණු 2යි තවමත් ලකුණු 202ක් ලබා ගත්තා ඉසිපතන විද්‍යාලයට එරෙහිව තර්ස්ටන් කණ්ඩායම. මේ නිපුන් ප්‍රේමරත්නගේ දත්තයන් තරඟ 5යි කඩලු 19 හොඳම පන්දුවේම ලකුණු 43කට කඩලු 6ක්. පිටේ ඉන්නට පිටින් පන්දුවාරය අවසන් ලකුණු 2යි කිසිවෙක් නොදු ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පා ලෙමන් පා මැලිබන් ලෙමන් පා හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පා ලෙමන් පා මැලිබන් ලෙමන් පා මැලිබන් ලෙමන් පා චිල්වෙන් ලෙමන්. ප්‍රථම පන්දුවාරය අවසන් ලකුණු 2යි කිසිවෙක් නොදු ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම. පන්දුවෑම සඳහා විද්‍යාමාවත අන්තයෙන් රංග කැඳවනවා. අද අවසාන පිටිකරුවා වශයෙන් ලකුණු 18ක් රැස් කරගන්න හැකියාව ලැබුණා. ඔව් තර්ස්ටන් කණ්ඩායමේ පසුපෙළ පිටිකරුවන්ට මෙහි වැඩි ගෞරවය යා යුතුයි. නිසක වශයෙන්ම ඔවුන්ගේ මුල් පෙළ නිත්‍ය පිටිකරුවන් එකිනෙකා පසුපස දැවී යද්දී තර්ස්ටන් කණ්ඩායමේ පසුපෙළ පිටිකරුවන් ඉතාමත් හොඳින් ඔවුන්ගේ වගකීම ඉටු කරා. ඔවුන්ගේ කණ්ඩායම වෙනුවෙන් නවීන් කනිෂ්කගේ දත්තයන් මේ ලකුණු ලබා ගැනීම සාමාන්‍ය 22.56යි ප්‍රහාරාත්මක වේගය තමයි 45.11. හොඳම ඉනිම ලකුණු 89යි මේ තරඟ 8 සහ ඉනිම 9 පරාසය තුල. පස්වස පාදේ අනුස්ථානගත කරන ලකුණකට ආරම්භක පිටිකරුවෙකු වශයෙන් තවත් ප්‍රහාරාත්මක වේගයේ වර්ධනයක් තිබිය යුතුයි. නෑමක සාමාන්‍යයෙන් ලකුණු යම් තාක් දුරට ස්ථාවර මට්ටමක් කරා ගෙන යන්නට නම් ඊට වඩා
ධාරාත්මක වේගයක් පවත්වා ගැනීම වැදගත් කාරණාවක්. තර්ස්ටන් පසුපෙළ සවිමත් කරමින් ලකුණු 18ක් ලබාගත් රංගරසංක දැන් පන්දු යැවීමෙන් ඔහුගේ වගකීම ඉටු කිරීම සඳහා කැඳවුම් ලබාගෙන තිබෙනවා. තරඟ 7යි කඩලු 10යි හොඳම දස්කම ලකුණු 45කට කඩලු 5ක් මේ ඔහුගේ අවසන් වසර. ඒ අනුව මේ ඔහුගේ අවසන් පාසල් මහා තරඟයේ ක්‍රීඩා කරන්නේ 4.25යි ඔහුට එරෙහිව එක් පන්දු වාරයකට ලකුණු ලබා ගැනීමේ දල වේගය. සිප් ක්‍රීඩකින් දෙදෙනයි වයිට් ගලේ ක්‍රීඩකෙක් සමගින් ඉවර පසුපාදයේ පන්දු ස්ථානගත කරන වෙන් සහ කරේ පොයින්ට් පන්දු රකින්නට සහිතයි අවකාශයක් නැහැ ලකුණක් ලබා ගන්නට. කෙවින් සැමුවෙල් කඩලු 7ක් දවා ගැනීමට තිබුණු අවස්ථාව හිමිව ගියා. නමුත් ඔහු මේ තර්ස්ටන් ඉසිපතන මහා සංග්‍රාම ඉතිහාසය තුළ ඉසිපතන ක්‍රීඩකයෙක් පළමු වරට මහා මංගල තරගයක් ක්‍රීඩා කරමින් ක්‍රීඩකයෙක් දැක්වූ හොඳම දස්කම වාර්තා කිරීමට සමත් වුණා. ඉසිපතන කණ්ඩායම වෙනුවෙන් කඩලු 6ක දස්කම දැක්වුවා ඔහු අද දිනේදී. ඒ අතරතුර වාරයේ තරුෂ නැත්සර ක්‍රියාත්මක වනවා පුල් පහරක් එල්ල කරමින් ඔවුන්ගේ ඉනිමේ පළමු 4 පහර ලබා ගන්නවා. එවර පන්දු එතරම් වේගයක් දකින්නේ නැහැ. ඔහු යොමු කරන පන්දු පහරේ වේගය හොඳින් තිබුණා. රංගකයේ පන්දුවේ වේගය තරම් දකින්නේ නැහැ. පිටිකරුවා එන්න ඉවතටයි පන්දු යොමු කරන්නේ. ඔස්ටම්ප් එකක් මඩක් බර ස්ථානගත කිරීම ඉතාමත් හොඳයි. කල්යම් ගැනීම සාර්ථකයි. අනිවාර්යයෙන්ම තරුෂ නැත්සර වේගයෙන් පන්දුවට පහර දීමට ප්‍රියතාවය දක්වන පිටිකරුවෙක් මා මීට පෙරත් ඒ ගැන සඳහන් කළා. ඉතින් වේගයෙන් ලකුණු ලබා ගැනීම තාමත් වැදගත්. විශේෂයෙන් මේ තරගයේ යම් ප්‍රතිඵලයක් එන්නට මේ ප්‍රතිඵලය ඔවුන්ගේ දෙසට හරවා ගන්නට ඉක්මනින් ලකුණු ලබාගෙන මේ තරගය ඉක්මනින්ම ඉනිම් 4ක් දක්වා රැගෙන යාම ඉතාමත් වැදගත්. ඔව් දුවද්දි දෙවියමකට ආසන්න අවස්ථාවක්. එය ඍජු වැදීමක් නැත්නම් ඩිරෙක්ට් හිට් එකක් වුණා නම් තත්ත්වය මීට වඩා භයානක වන්නට තිබුණා. අද දවසේදී හැකිතාක් දුරකට ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම කඳුළු නොලබා ක්‍රීඩා කරනවා නම් ඔවුන්ට හෙට දවසේදී නැවුම් ආරම්භයක් ලබා ගන්න හොඳ අවකාශයක් තිබෙනවා. මොකද අනවශ්‍ය ආකාරයේ මෙවැනි දුවද්දි දෙවි යාමකට යම් හේකින් අද දවසේදී මුන්ගේ ආරම්භ කඳුළු දෙවි ගියා නම් මානසික හොඳ ස්ථාවරත්වය. මොකද තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 200ක් කරා ඔවුන්ගේ ලකුණු පෝරුව පැමිණ තිබෙනවා. අද දවසේදී එක කඳුළු දෙකක් දවා ගන්නට පුළුවන් නම් හෙට හොඳ ප්‍රබෝධමත් ආරම්භයක් අනිවාර්යයෙන්ම ලබා ගන්නට පුළුවන්. ක්ලික් කිරීම ටීප් බැක්වර්ඩ්ස් කාලෙක් දෙසින් ලකුණයි. බවන්ත ජයසිංහ නායකයා අවසන් වසර නියෝජනය කරන්නේ බවන්ත ජයසිංහ. ඔහු විටින් විට උපදෙස් ලබා දෙනවා රංග රසාංක වෙත. රංග රසාංක විද්‍යාමාවතන්තයෙන් කැඳවුම් ලබාගෙන තිබෙන්නේ. නමුත් සාමාන්‍යයෙන් ඔවුන්ගේ හොඳම වේග පන්දු යවන්න තමයි ඒ අන්තයෙන් කැඳවුම් ලබාගත්තේ. විශේෂයෙන් ඉසිපතන විද්‍යාලය ඔවුන්ගේ හොඳම වේග පන්දු යවන්නව කැඳවුම් ලබා දුන්නේ විද්‍යාමාවත අන්තයෙන්. නමුත් තර්ස්ටන් කණ්ඩායම රංග රසාංකට තමයි මේ අවස්ථාව ලබා දෙන්නේ. ඔහු කෙරෙහි වැඩි විශ්වාසයක් තබාගෙන තිබෙනවා. දෙවන පන්දු වාරයේ අවසන් ලකුණු 9යි ඉසිපතන කණ්ඩායම කිසිවෙක් නොදෙති. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිපිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් children lemon ලකුණු 9යි කිසිවෙක් නොදවේ ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම පන්දු වර දෙකක් අවසන් වන විට අපි විශේෂයෙන්ම සචින් මතක් කර යුතුයි මේ පාසල් ක්‍රීඩකින් මෙවැනි තත්ත්වයක් කරා පැමිණීමේදී ඔවුන්ගේ පුහුණු කරන සුවිශේෂී මඟ පෙන්වීමක් සිදු කරන ඔවුන් පිළිබඳ මතක් කිරීමක් සිදු කළහොත් ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම අපි සඳහන් කරමු. අවචමුදිත මේ 59 වන සහෝදරින්ගේ මහා සංග්‍රාමයේ ක්‍රියාත්මක වෙන අතරතුර අපිත් සමග සිටිනවා මැලිබන් ලෙමන් පෆ්. අපිට ඉතින් මේ මැච් එක බලන ගමන් චිල් වෙන්න හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා. මැලිබන් ලෙමන් පෆ් එකක් කන ගමන් මේ තරගය නරඹන්නත් අපිට අවස්ථාවක් තිබෙනවා. ඉතින් ගෙදර ඉන්න ඔබටත්
ඒ අතරතුර වාරයේ නිපුන් ප්‍රේමරත්න ක්‍රියාත්මකයි. අප පෙර සඳහන් කරමින් සිටි ඔහුගේ දෝලනයට හසු වෙනවා නවීන් කනිෂ්ක. නවීන් කනිෂ්ක නිපුන් ප්‍රේමරත්නගේ පන්දුව හමුවේ ආසාර්ථක පිතිකරුවෙක් බවට පත් වෙනවා. ඒවල හොඳින් පන්දුවේ ඇතුළත දෝලනයක් අපිට දැක බලා ගන්න ලැබුණා. කල්ලෙල් මැනීම සාර්ථක වුණේ නැහැ. එතනදී ඔහුගේ උපක්‍රමයට අනිවාර්යයෙන්ම අසුවා නවීන්. ඉවර ඉතාමත් හොඳ පන්දුවක්. නවීන් කනිෂ්කා අවාසනාවන්තයි අද දිනේදී ලකුණු දෙකකට පිටින් නිවතට යනුව ඉසිපතන පළමුවෙනිමේ පළමු කඩුල්ල ඔවුන්ට හිමි වෙනවා. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් චිල්වෙන් ලෙමන්. නවක පිතිකරුවා යෙසිත් කළුපහන අංක 3 පිතිකරණ ස්ථානයෙන් පිටියට අවතීර්ණ වෙන්නේ. අපි මෙලිබන් ලෙමන් පෆ් ගැන කතා කරමින් සිටින අතරතුර වාරයේ තමයි ඉසිපතන පළමු කඩුල්ල දැවී ගියේ. ඉතින් මැච් බලන ගමන් චිල් වෙන ගමන් අපි මෙලිබන් ලෙමන් පෆ් ගැන මේ කතා කරන්නේ. ඉතින් මෙලිබන් ලෙමන් පෆ් තමයි බිග් මැච් චිල් එක ගෙදර ඉඳන් ලබා ගන්න ඕගලන්ට තිබෙන හොඳම අවස්ථාව. මෙලිබන් ලෙමන් පෆ් අපේ තේපානය අතරතුර ඉතාමත් හොඳින් අපිට සවස තේපානය සඳහා අවස්ථාව ලබා දෙනවා. විශේෂයෙන් තේපානයට අපි ළඟින්ම තියාගන්න අමිතුරෙක් තමයි මෙලිබන් ලෙමන් පෆ්. මෙය බේරා ගැනීමට ඉතාමත් අපහසුයි අපේ කණ්ඩායමේ. චිල් එකේ හොඳම එක අනිවාර්යයෙන් පෙර පාදයක වැඩ කරන්න. ඉතින් ගෙදර ඉන්න ගමන් ඔයගලන්ට මේ මහා තරඟ බලන ගමන් ඔයගලන්ට පුළුවන් මෙලිබන් ලෙමන් පෆ් කන ගමන් චිල් වෙන ගමන් තරඟ නරඹන්න. මේ නවක පිතිකරුවාගේ දත්තයන් යෙසිත් කළුපහන මිනිම 6යි ලකුණු 174යි හොඳ මිනිම ලකුණු 75යි ප්‍රහාරාත්මක විගය 55.77යි ලකුණු ලබා ගැනීමේ සාමාන්‍ය තරමක් හොඳයි 29ක් වැනි මට්ටමක පවතිනවා. යෙසිත් කළුපහන තවත් වමත් පිතිකරුවෙක්. දැන් වමත් පිතිකරුවන් දෙදෙනෙක් තමයි කඩුල්ලේ රැඳී සිටින්නේ ඉසිපතනය වෙනුවෙන්. එවර පිටේ නඩේ පිටින් මා එක් වරක සඳහන් කිරීමට ගියේ කණ්ඩායම් දෙත්තේ පුහුණුකරුවන් පිළිබඳ අපේ අනිවාර්යයෙන්ම මතක් කර යුතුයි. අපි පෙර කණ්ඩු දැවියාම බලා ගන්න පුළුවන් පිට පැමිණෙන ගමන් මාර්ගයේත් සෑහෙන දුරකට එදී ගැටලුවක් තිබුණා සහ ඔහුට අවබෝධයක් තිබුණේ නැහැ පෙර පාදයේද පසු පාදයේද ක්‍රීඩා කළ යුතුද කියන කාරණාව පිළිබඳ. හොඳ වේගයක් තිබුණා පන්දුවේ දෝලනයටත් වඩා එතනදී. අනිවාර්යයෙන්ම චමුදිත විශේෂයෙන් අපි මීට වසර කිහිපයකට පෙර ඉඳන්ම මේ ක්‍රීඩකයා ගැන කතා කරනවා නිපුන් ප්‍රේමරත්න. ඉතින් ඔහු අද වෙන විට ඉතාමත් හොඳ දියුණුවක් ලබාගෙන තිබෙන බව පෙනෙන්න තිබෙනවා. විශේෂයෙන් මේ නිවවුණු අන්තර් සමාජ තරග රටාව තුළ හොඳින්ම දස්කම් අතරට පැමිණියා. ඒ අතරතුර වාරයේ ඉතාමත් දක්ෂ පන්දු රැකීමක් හතරේ සීමාව ආසන්නයේදී අපි දකිනවා පන්දු රකින්නන් අද දිනේ පුරාටම කණ්ඩායම් දිත්තේම ඉතාමත් හොඳ උද්‍යෝගිමත් ආකාරයෙන් පන්දු රැකීම සිදු කරන ආකාරයක්. පසිදු රත්නායක තමයි ඒ අවස්ථාවේදී ඉතාමත් හොඳින් දක්ෂ පන්දු රැකීමක නිරත වුණේ. පසිදු රත්නායකට පිතිකරුවෙක් වශයෙන් අද සාර්ථක වන්න හැකියාවක් ලැබුණේ ලකුණු 4ක් ලබා ගැනීම හැකියාව ලැබුණේ අවසාන මොහොතේදී පන්දු නතර කරන දක්ෂ පන්දු නතර කිරීමක්. මේ තමයි නියමාකාර වූ කැපකිරීම. තම පාසල වෙනුවෙන් සිදු කරන්නා වූ අග්‍රගණයේ කැපකිරීම. තර්ස්ටන් කණ්ඩායම ලකුණු 202ක් ලබා ගත්ත ඔවුන්ගේ පළමුවෙනිම වෙනුවෙන් ඔවුන් කාසි වාසි දිනාගෙන තමයි ඒ අභියෝගය ලබා ගත්තේ පළමුව පන්දුවට පහර දීමේ තීරණයද සහිතව. තීරණේ පිට. ලකුණු 11යි කඩුව එක නෙල්සන් අවස්ථාවේ සිටින්නේ ඉසිපතන කණ්ඩායම. 3.8යි ලකුණු ලබා ගැනීමෙන් දාන වේගය ආරම්භයේත් මෙවැනිම තත්ත්වයක තමයි තිබුණේ. තර්ස්ටන් නිමෙත් ලකුණු ලබා ගැනීම වේගය වුණු කඩුළු බිඳ වැටුණත්
අපට සඳහන් කරන්නට බෑ. ඉනි මේ මඩක් පමණවත් යනතුරු කුපපනාකාරයෙන් ලකුණු ලබන දල වේගයෙන් පවත්වා ගනිවිද කියන කාරණා පිටින් නෙවර ස්ක්වාඩ් ඩ්‍රයිව් පහර පන්දුව ස්ථානගත කිරීම සාර්ථකයි. යාර්තිය සීමාවෙන් අපිට සෑහෙන වේගෙන් දුන්නක වේගෙන් ආකාරයෙන් පන්දුව 4 සීමාව කරා ඇදී කී පන්දුව වර 3කට නිමාව. ලකුණු 15ක් කණ්ඩායමට ඉසිපතන විද්‍යාලය කණ්ඩායම. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් චිල්වෙන් ලෙමන් පන්දුවර 3ක නිමාව ලකුණු 15ක් කඳුලකට ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම තරුෂ සමගින් යසිත් කඳුලේ රැඳී සිටින ක්‍රීඩකයින් දෙපළ පිටින් පන්දු පැමිණි. ඊටමත් හොඳින් පන්දුව ස්ථානගත කරනවා. පිටේ පූර්ණ මුහුණත ඔහු යොදා ගන්නවා. ඊටමත් හොඳින් පාද අතර බර හුමාරු සිදු වුණා. පෙර පාදයෙන් මැනවින් බර සම්ප්‍රේෂණය සිදු කර ගනිමින් ඉදිරියට ඊටමත් හොඳින් සවිමත් එල්ල කරන පන්දු පහරක් වශයෙන් අපට සඳහන් කරන්නට පුළුවන්. වර්ග සඳහන් කරන්නට ගියා කණ්ඩායම් දිත්තේ අප පුහුණු කරුවන් ඒ වගේම ක්‍රිකට් බාර ආචාර්යවරුන් අප සඳහන් කරොත් ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරුවා වශයෙන් ප්‍රදීප් නිශාන්ත ඒ වගේම සහාය පුහුණුකරුවා වශයෙන් දිලීප් ශ්‍රී විනෝජ් ඒ වගේම ක්‍රිකට් බාර ආචාර්යතුමන් වශයෙන් රංජිත් දිසේරම් මහතා ඒ වගේම තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමේ ක්‍රිකට් බාර ආචාර්යතුමන් වශයෙන් මාලක ජයසිංහ ඒ වගේම ප්‍රධාන පුහුණුකරු වශයෙන් ඒෂාන් තිලකරත්න සහාය පුහුණුකරු වශයෙන් තුමින පෙරේරා කටයුතු කරන අපි ඔවුන් පිළිබඳව මතක් කර යුතුයි. අනිවාර්යයෙන්ම චමුදිත. ඉතින් මේ පුහුණුකරුවන් ඒ වගේම ක්‍රිකට් බාර ආචාර්යවරුන් ඒ වගේම කණ්ඩායමේ ක්‍රීඩකීන්ගේ දෙමව්පියන් මේ සියලු දෙනාගේම සහාය ඒ වගේම පාසලේ විදුහල්පතිවරුන් ගුරුවරුන් මේ සියලු දෙනාගේම සහාය ඇතිව තමයි මේ ක්‍රීඩකීන් ඔවුන්ගේ දස්කම් දක්වන්නේ මේ තරඟ වාරය පුරාවටම. මේ අපිට දැක බලා ගන්නට පුළුවන් ප්‍රථම තරගයේදී කඩලු 4ක් නවාගත් ක්‍රීඩකයින් මෙව මහා ක්‍රිකට් තරගයේදී කෙවින් සැමුවෙල් 2022 වර්ෂයේදී ලකුණු 52කට කඩලු 6ක්. ඔව් කෙවින් සැමුවෙල් 1975 දී ප්‍රියලාල් පෙරේරා විසින් පිහිටවා තිබූ වාර්තාවක් තමයි ඉසිපතන විද්‍යාලය වෙනුවෙන් අද දිනේදී බිඳහැලුවේ. ඉතින් අය වසර ගණනාවක් පැරණි වාර්තාවක් තමයි කෙවින් සැමුවෙල් අද දිනේදී බෙද දැමුවේ. ඉතින් එය ඔහුට වගේම ඔහුගේ පාසලටත් ඉතාමත් විශාල ගෞරවයක්. විශේෂයෙන්ම අද දවසේ කෙවින් පන්දු යවපු ආකාරය අනුව ඔහු ආධුනික ක්‍රීඩකයෙක් වෙන්න නෙවෙයි පන්දු යැවීම සිදු කරේ. ඉතාමත් හොඳ පරණතභාවයක් පෙන්눔 කරන ආරම්භයේ පටන් ඔහුගේ පන්දු යැවීම තුළ අප දුටුවා කඩලු 6ක් දවා ගැනීම දක්වා ඔහුගේ පන්දු යැවීම ඔස්සේ. තවත් ලකුණු 187ක් අවශ්‍යයි ඉසිපතන කණ්ඩායමට පළමුවෙනි වාසියක් ලබා ගැනීම සඳහා. රංග ඒ වගේම නිපුන් ප්‍රේමරත්න මේ අවස්ථාවේදී තර්ස්ටන් කණ්ඩායම වෙනුවෙන් අන්තයන් දෙකෙන් පන්දු යැවීමේ කාර්යය නිරත වන්නේ. තරුෂගේ කඩුල්ල ඉතාමත් තීරණාත්මකයි. අනිවාර්යයෙන්ම තර්ස්ටන් කණ්ඩායමට මේ තරුෂගේ කඩුල්ල දවා ගැනීම වෙනුවෙන් වැඩි සැලසුම් සකස් කරන්නට සිදු වේවි. ඔහුත් දේශීය පළමු පෙළ අන්තර් සමාජ ක්‍රීඩා පිටිය නියෝජනය කර තිබෙනවා. නිමවුණු නැගියන අන්තර් සමාජ ක්‍රීඩා තරඟාවලියේදී කැපී පෙනෙන දස්කම් දක්වන්නට සමත් වුණා ඔහු. රවුන්ඩ් විකට් ආකාරයෙන් රංග ක්‍රියාත්මකයි. ස්ලිප් ක්‍රීඩකයින් දෙදෙනායි. ඒවර කඩුළු වෙතට දෝලනයක් වෙන පන්දුව පැමිණියේ පෙර පාදයේ ක්‍රීඩා කරන්නේ. අද උදෑසන කාසිවාසී ජයග්‍රහණය කළේ තර්ස්ටන් කණ්ඩායමේ නායක බවන්ත ජයසිංහ. ඔහු තීරණය කළා පළමු පන්දුවට පහර දීමට. එක් අවස්ථාවක ලකුණු 32යි කඩලු 5යි. බවන්තට සහ තර්ස්ටන් කණ්ඩායමට හිතෙන්නට ඇති අපි පන්දුවට පහර දීලා ගත තීරණය වැරදුනාද කියලා. නමුත් ඔවුන්ගේ ඒ තීරණයට තාමත් හොඳ සාධාරණයක් ඉටු කරා ඔවුන්ගේ පසුපෙළ පිතිකරුවන්. එවර බවුන්සර් පන්දුවට පුල් කිරීම
නමුත් ලකුණකට පමණ අවස්ථාව ලැබෙන්නේ ඒත් සමගින් පන්දුවාර 4ක් අවසන් ඉසිපතන කණ්ඩායම ලකුණු 16යි එක් කඩුල්ලක් ලැබී. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් children lemon. Well, an early breakthrough for Thurstan College. Their go-to seamer, Nipun Premratna, doing the job early on. He's looking threatening, and he's looking business. So it's gonna be a good contest here. As the sun is sinking onto our right. Shadows are starting to draw long. It's almost 5. Exactly 5 to be. So we could see no signs of bad light or any trouble for play. Well balled, very well balled. Loud appeal there. The umpire says I'll have a word with the skipper, is it? He's not happy. He's not happy about the appealing. Yeah, that was the perfect length. Tarusha had to play at it. Didn't have the balance. See that gully field, the furthest one? That's where the fault was. You cannot charge towards the umpire. That's the captain himself, Bhavanta Chasing. Again, very well balled. He's doing it in style, the left arm seamer. He's always been good. He's always been troubling Nipun Premratna. Yeah, he looks dangerous, isn't he? He's nippier than you think. Quick arm action. Like most of the left armers do, he just gets that ball to dip in towards the right-hander's pads. At the moment, there are two left-handers out there for Isipathana. I just can't understand. There's a deep point in place. You are just giving the single away. Your bread and butter shot towards the swing will get you a run. There you are. That one towards Gali. When you defend a good bowler or defend a good ball or against the left armer, you're more likely to get that ball to go towards cover, extra cover area. There's no one protecting the single on that side. There's a short square leg, mid on, and a long leg on the leg side. One. Easy there. This is what silly, tiny mistakes that cost you almost everything. If at all, Megan, simply because Nipun is getting that ball to move away from the outside edge, you need the batsman to drive, don't you? He's heard it. Bhavanta Jayasinghe brings the fielder in, but that also takes one slip away. He got himself an extra cover.
Now there's point, extra cover, 1 gully and 2 slips. But you can understand the concern. He doesn't have much runs on board. He's probably thinking of that. So that's the end of the 5th over, 18 for 1. Welcome to the universe of the Raz. Whatever you want, whatever you need, all you can imagine is on your feet. When miles are abridged, happiness is unlocked. Discover your Raz. So 18 for 1 in reply. 202 from Thurstan College. You mentioned about not many runs for Thurstan College. 200 runs is a lot of runs. That came back in off the track. We are yet to see a team scoring 100 in a session. So for them to get close to 200, it will take till lunchtime tomorrow. So match will be over by then. You have 2 sessions to force a result. This is the best time to bowl for a fast bowler. Twilight, end of the day. Between 4 o'clock, 5 o'clock, you got a lot of energy. You give everything and then you have time to have a rest to come back tomorrow. So to make the maximum out of it, you need to have correct fielders in the correct position. That one punch on the offside. Good work there at point. That's Vyas Teumiko. Well lean lanky seam Maranga gets the ball to nip back into the left-hander. He has some lateral movement off the surface. They'd like a little bit more pace from him. This was the difference, Gamini. Isipathana faces, they were attacking more than this, they were aggressive, they were looking for wickets. And they had the correct field set for it and they had the backing of the fielders. But I think Thurstan Knights are missing a trick or two by being a little too complacent, a little too on the back foot. Yeah, there are 3 fielders on the leg side. 2 behind square, 1 in front. That'll be called a wide, would it? No? Still good enough? Yeah, those 3 fielders out there is more of a tactical position, more of tactical positions than actually defending positions, really. So you're basically looking at the batsman, giving him something to think about, the length. That is fine, but on the offside, having fielders already patrolling the boundary line, you're just giving away easy singles, and at the moment you like to bowl at 1 batter. All 6 balls in the over. Seems to be a big unit, Ranga. Long levers. It's a while to get to his mark. It's a very, very tall release point. That's all signs of having the luxury to trouble the batsman.
Fuller, but misses line. End of 6 overs, 18 for 1. We live in a world that's rapid and demanding. We live in a community that values trust and reliability. So what if speed and convenience had a new makeover? Introducing the new Quickie.lk, Sri Lanka's favorite online marketplace. Quickie.lk, convenience delivered. So 6 overs of quick bowling from Thurstan College. At this point in time, Megan, there is no danger in operating the fast bowler from either side. There's enough sunlight. And also there's a rule that you have to bowl 10 overs of. That ball died on its way to the wicket keeper. It's the most difficult thing for a keeper is when the ball is bouncing in front of you. Tell me about it. So 10 overs compulsory. But I reckon that's only on the school scheme, and I'm not sure if it still applies for the big match, since it is not an affiliation of the Schools Cricket Association. This is between two schools privately. Yeah, but this will be taken as a game because it's a 2-day encounter. If it's a 3-day encounter like Royal Thomil, then it will not be. Yeah, more on that delivery that died on its way to the wicket keeper. Is that an indication that this wicket is losing its life or the speed? This is what I was thinking of. Definitely it was in the cards. It's gonna get softer and softer. Tomorrow probably after a early roll on could have some life in the morning, but later into the day we are going to see this. We are going to see a slow turners probably. "22 overs left in the day. I wonder if we are going to get that quarter in." I think the furthest you can go is till 40 past 5. So we are half an hour away from that. Short delivery previously and then attempted Yorker, but didn't have the direction. For a short, little made lagged. I think Nipun Premaratna has got some pace on him. He does, and like you mentioned, he's not the tallest fast bowler you'll ever see, but arm speed is a God-given thing. You can't coach those things. You can strengthen, you can get quicker, but some things you just can't teach. That's a good delivery. Better length, closer to the stumps. Nearly induced that shot from Yesit. And he gets through the crease fairly quick and also hangs very low on his jump. Those are very, very good traits to have as a fast bowler, and that improves pace. He's not breaking his momentum which he's carrying. Is one example of those momentum based fast bowlers who uses their run up to generate pace. We got lucky there. Forced the stroke. The ball was dying on him and moving away. End of 7 overs, 23 for 1.
We live in a world that's rapid and demanding. We live in a community that values trust and reliability. So what if speed and convenience had a new makeover? Introducing the new Quickie.lk, Sri Lanka's favorite online marketplace. Quickie.lk, convenience delivered. So it'll be the same case. Ranga to continue. There's a bit of dark clouds rolling in from a far end. Which side is the danger, Kamini? You've been here. Is it alright, or the side which is actually gloomy? Now this time of the day and this time of the year, the clouds that are coming over the cricket board roof, those are the dangerous ones. And the wind is also blowing from right to left on your screen. Pavanta Jayasinghe so far has had a superb series against Isipathana. Runs with the bat in hand, wickets with the ball in hand. Missed out this morning, so he'll be looking to make amends and try and make a contribution. Obviously need to lead from the front. He's been a superstar for them, so expectations are quite high on him. Decent numbers, those are fairly. So you can't measure much with 8 games. He's got 10 wickets, not the most regular bowler either. And also he might like these conditions here at SSC, where there's a bit of pace and bounce. I know for a fact that at Thurstan College, ball hardly bounce over your knee. It's a nightmare for a fast bowler. It's more of a spinner's paradise than actually having a fast bowler do the bulk of it. 2 slips a gully, point, extra cover mid-off. And as we were talking, Gamini, the dark clouds are on the far left of us from where we are seated over the scoreboard. But there is also a couple of clouds rolling in from over the cricket board, and it's getting fairly dark and quickly. Sun sinks early these days. It's 5:15 and we have no more sunlight directly falling onto the field anymore. It's covered by the shades of the cricket board. That's when it gets dangerous. That's when the bad light comes in over here at SSC. Mind you, we've got 21 overs left in the day to complete the core of 105 overs per day in this game. Quite frankly, that's a quite stretched out target, isn't it? Trying to bowl in 105 overs in a day. Yeah, only a few days ago I was at Pisara Oval for the Joe Pete, and on the first day 118 overs were bowled. How many spinners were operating? Yeah, on a different surface and different conditions. 23 for 1.
Going back to the topic, Gamin, I think we've seen a lot of fast bowling right from the start of the day, and giving a green top, that's what you'd expect. So trying to bowl in 105 overs, for me, I think is quite a tough task for the skipper to getting that entire quarter done. Achievable, but very, very tough margins in there. One thing that we will have in our favor is that since there are no crowds, so there are no stoppages. More often than not, in a big match situation, when you have the crowd around, you have an odd one running into the pitch. Leading edge this time. He's stuck on the crease, which is a dangerous thing to do against an experienced bowler like Nipun Premaratna. You should try and bat outside the crease to negate that swing. Now the sun has disappeared. He might be able to move it a bit more than what he was doing before. Right now he's on the crease, isn't he? Exactly, his feet going nowhere, he's just stuck on the crease. It's only a matter of time that Nipun nips one back at his pads. I like his approach, Nipun. He stays low, short steps, accelerating run up. Very nice approach. Nicely timed. He's slicing the ball. Square on the outside. That's an indication that he's afraid to try and muscle it straight. He's afraid of getting an edge. Is it Kalupana? He's made a big name for himself in the district circuit in under 15 level. But so is Premaratna. As I mentioned, it's gonna be a good battle between bat and ball. It's coming around the wicket now. There's no change in the field though. This time he gets the gap. That should run down. He's timed it very well. Just stand and deliver stuff. Just stand and offer the bat. Yeah, more of a helping shot rather than forcing one. Angle across to him. Now the gully fielder goes up into the... yeah, he's going back now, isn't he? It will be a third man down. So it'll be 1.5 slips and a gully. Those are the two catching men behind the crease. Deep third man. He's banged him short. And that's the end of the over. 9 overs gone. 27 for 1.
To start the 10th over, if that rule is applicable, this will be the last that they will require before they bring the spinners on. Whether Thurstan want to do that or not, we'll have to wait and see. Thurstan do have few options, don't they, when it comes to the bowling department. We've already seen the 3 quickies. He has right arm off spin. Asim Mohammed. He bowls right arm off spin as well. Then the youngster, Ranugapali Vardana, left arm orthodox. And Telugu Devapriya, right arm. Leg spin. That we haven't seen yet today, have we? He will be a very interesting option on a surface like this. It's a pretty balanced attack when it comes to the bowling department. Plenty of variety. That's been hammered through the gap. I like how he rose just above the delivery and played it in full control. That's a magnificent hit. It's beautiful to watch. Kalpana does it, beg your pardon, does it with ease. Made it look so easy, but I'll tell you, that's not an easy shot to play. Using all his experience, Tarusha. He's got a good exposure in the under 23 level and in the club circuit. He's using all of that. So although Isipathana College lost a wicket pretty early, they're going at a good rate. Just a tick under 3.5 runs per over. About the jazz singer. He's hitting the extra yard now. The wicket is keeping low, and that, I think, is the end of the 10th over. 31 for 1. There's some discussion at the centre. Well, the pace continues. They're sticking with Nitwan Premratna. And as I expected, the umpires are gathering at the centre. It's never a good sign. The answer to that question that I posted just before, whether Thurstan wants to stay in the game by operating the spinners, or they want to keep the fast bowlers on and go off. There is the third umpire, the reserve umpire out there. So he'll bring the Lux meter. They are calling it bad lights. They'll take the reading, and this will be the benchmark. It's 27 past 5 now.
So that's about the game so far here at SSC, the 59th Battle of the Brothers. Isipathana College 31 for 1 at the end of 10 overs. And Thurstan fighting to hold on to their glory. Wait and see if the light improves before calling it a day. It's 5:30 on the scoreboard exactly. The ground staff are walking out. Just a moment ago, Pradeep Nishant, the head coach of Isipathana College, just having a chat with his batters. Thurstan still having a chat in the middle. I think the way things are at the moment, you can quite safely say that it's highly unlikely that this light will improve for us to have any further play. Clouds have gathered and they're pretty low as well, so there aren't any gaps for the sun to appear again. So just on the dot at 5:30, umpires have called for light. They'll take a reading and that will stand for tomorrow. So it's evenly poised at the moment. Thurstan fighting back from a very difficult situation in that first over. They were 5 for 32, 118 for 8. There was some fight at the end from the late order batters and somehow got to 202. They picked up a wicket very early in the piece, but since then Tarusha and Yesit have put up a little partnership. Play has not been called off yet, but it's furthest they can go. Megan is 5:40, isn't it? What's the close-up time? Yes, it is 5:40, I'm told. So it's about 10 minutes. So I think this must be curtains. There's no signs of the light improving. The sun is sinking deeper and deeper into the Indian Ocean. Probably in about another 5 to 10 minutes we should hear from the umpires. So that's the batting card so far for Isipathana College. They've lost one of their openers very early, but Yesit Kalupana and Tarusha Nets are putting up a fine partnership. They're holding on to their wickets. 10 overs gone, 31 for 1 so far, Isipathana College. So all 10 overs being bowled by the fast bowler so far. Nipun was the wicket taker. He got one delivery nip back from off stump and disturbed the stumps. He bowled with some speed too. Ranga 3 overs for 8 runs and Bhavant just 2 overs. So for the time being, we'll have a short break, and on the other side we'll come up with an update, and that's how the score reads: 31 for 1.
நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் Sugaddas Indoor Stadium is the Fox Hill Supercross. රුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයට. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் Sugaddas Indoor Stadium is the Fox Hill Supercross. රුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයට. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. You can color it your way. The plain ceiling, Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino. Roofing and ceiling sheets. I know. Rhino. Melbourne lemon pie ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Melbourne lemon pie lemon pie Melbourne lemon pie හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Melbourne lemon pie lemon pie Melbourne lemon pie Melbourne lemon pie chill when lemon. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. I know. You can color it your way.
The plane ceiling. Rhino. The roofing's Rhino. The ceilings. Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust, now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. Pain? Don't let it get you down. For instant pain relief, Baraka Joint Ease Fast Action Spray. Baraka Joint Ease Spray, your pain relief partner on the field. Pain? Don't let it get you down. For instant pain relief, Baraka Joint Ease Fast Action Spray. Baraka Joint Ease Spray, your pain relief partner on the field. ස්වාභාවික මිහිරයි නියම ලෙමන් රසයයි කාගෙත් දිව පිනවයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් හැම සිතක්ම පිබිදේ රස ලෙමන් රසයේ ජීවිතයම මිහිරයි මැලිබන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් මැලිබන් ලෙමන් පෆ් chill when lemon. What's the best ceiling sheet, Mr. Basinda? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can call. විරාමෙන් අනතුරුව ඔබ යළිත් එක් හසුවන්නේද papare.com සජීව විකාශයක් වශයෙන් ඔබ විතර තිරණ කරන 59 වන සහෝදරයන්ගේ ක්‍රිකට් සංග්‍රාමයේ සජීවී තරග විකාශයත් සමකෙරුයි. තරගය හයපතාලෝක තත්ත්වය හේතුවෙන් සවස 5:30ට මදකර නතර කෙරුණා. කෙසේ වෙතත් තරගයේ කාල වේලාව දැන් නිමාවි හමාරයි 5:40 වෙනතෙක් වෙනසුරුවරුන් සලකා බැලුවා. කාලගුණ තත්ත්වය යහපත් වේවිද කියලා. කෙසේ වෙතත් අපේ දැකන් ලැබුණ නැහැ. තරගය අද දිනේට නිමාවි තිබෙන්නේ. අද දවසේදී තරගය ක්‍රියාත්මක වූ ආකාරය පිළිබඳ අපි මතක් කිරීමක් සිදු කරහොත් ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම පන්දුවාර 10ක අවසාන වන ලකුණු 31යි කඩුල්ලකට ඔවුන්ගේ පළමු ඉනිමට තරුෂ සමගින් නවීන ආරම්භක පිතිකරුවෙකුගේ වශයෙන් PVCA නවීන ලකුණු 2කට ක්‍රීඩා පිටියෙන් ඉවත් වුණා. තරුෂ සමගින් යසිත් දැන් නොදවි කණ්ඩුවේ නැදී සිටින්නේ. Thurstan කණ්ඩායම වෙනුවෙන් පන්දුවේ මේ සටහනයි මේ ඔබ දකින්නේ නිපුන් පන්දුවාර 5කදී ලකුණු 19කට කඩලු 1ක් දවා ගන්නවා රංග පන්දුවාර 3ක් යොමු කරමින් ලකුණු 8කට කඩලු නැහැ බවන්ත ජයසිංහ පන්දුවාර 2යි කඩලු ලබා ගන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. අද මේ දක්වා ඉනිම ක්‍රියාත්මක වූ ආකාරය තේපාරෙන් අනතුරුව ඉතාමත් හොඳින් පන්දුවේ මේ කර්තව්‍ය ආරම්භයේ පටන් ඔවුන් පවත්වාගත්තා. විශේෂයෙන්ම නිපුන් ප්‍රේමරත්න මමත් මේක පන්දුව වන්න හොඳ ඉලක්කයක් පවත්වා ගනිමින් පන්දුවම සිදු කළා. ලකුණු 31ක් දක්වා ඔවුන්ගේ ඉනිම සීමාව අද දිනේට පන්දුවාර 10 අවසාන වනට. කෙසේ වෙතත් රංග එතරම් හොඳ සහයෝගයක් දක්වන්නට හැකියාවක් ලැබුණේ නැහැ. නිපුන් පන්දුවේ වූ ආකාරයට සාපේක්ෂව සඳහන් කිරීමේදී මේ ඔබ දකින්නේ අද තරගයේ දත්ත සටහනයි. Thurstan කණ්ඩායම කාසිවාසයේ ජයග්‍රහණය කරමින් ප්‍රථමයෙන් පන්දුවට පහර දෙනවා. ලකුණු 202යි Thurstan ප්‍රථම ඉනිම. විහස් ලකුණු 39යි. ශානික්‍ය ලකුණු 38යි. අසිම් ලකුණු 25යි. ඉසිපතන කණ්ඩායම වෙනුවෙන් කෙවින් ලකුණු 52කට කඩලු 6ක් දවාගෙන ඉතාමත් හොඳ පන්දුවීමක්
නිරත වුණා. නිකිල් කඩලු 2යි ලකුණු 48කට, යසිත් ලකුණු 4කට 1 කඩොල්ලයි. ඉන් අනතුරුව පිළිතුරු ඉනිම ඉසිපතන කණ්ඩායම ප්‍රථම දිනේට තරගය නිමා කරන විට ලකුණු 31ට කඩලු 1යි කඩුලේ රැඳී සිටිනවා. යසිත් නොදැවී ලකුණු 15ක් සහ තරුෂ නොදැවී ලකුණු 14ක් සමගින් ඉසිපතන කණ්ඩායමේ දිනේ දැවී ගිය එකම කඩුල්ල නවීන් ලකුණු 2ක් ලබා සිටියේදී නිපුන්ගේ පන්දුවක් හමුවේ දැවී යනවා. නිපුන් ලකුණු 19කට කඩලු 1යි. ඉසිපතන කණ්ඩායම මේ වන විටදී තර්ස්ටන් කණ්ඩායමට වඩා ප්‍රථම ඉනිමේදී ලකුණු 171ක් වෙන 171ක් පසුබසිනුයි සිටින්නේ. ඒ ආකාරයෙන් අද දවසේදී ක්‍රියාත්මක වූයේ 59 වෙනි සහෝදරයන්ගේ ක්‍රිකට් තරග සංග්‍රාමය. මේ දක්වා කාල සමයවල රැඳී පැවතුණු ආකාරය අප සඳහන් කරොත් ප්‍රථම කාල සමය ඉසිපතන විද්‍යාලයට තමයි ජයග්‍රහණය තිබෙන්නේ. දෙවන කාල සමය සහ තුන්වන කාල සමය කණ්ඩායම් දිත්වයම සමබර ආකාරයකින් දක්ෂතා අතර සිටියා. තරඟ කාල සමයවල තුළ මේ ආකාරයෙන් තමයි කණ්ඩායම් දෙක බැඳී ගියේ. ඉතින් පන්දුවර 73යි පන්දු 5ක් අවසාන වන විට ලකුණු 202කට ඔවුන්ගේ ඉනිම සීමා වුණ තර්ස්ටන් කණ්ඩායමේ ප්‍රථම ඉනිමට ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම පන්දුවර 10 අවසාන වන විට අද ප්‍රථම දිනය හමාර වන විට ලකුණු 31යි එක් කඩුල්ලකට. තර්ස්ටන් ඉසිපතන 59 වන සහෝදරත්වයේ සංග්‍රාමයේ දෙවන දිනය හෙට දවසේදී ක්‍රියාත්මක වන්නට නියමිතයි. හෙට තරගය වෙනදා තරග වේලාවට වඩා තරමක් ඉක්මනින් ආරම්භ වන්නට නියමිත ඇති බවට අප සිතනවා. ඉසිපතන ඉනිම ලකුණු 171ක් පසුපසිනුයි තර්ස්ටන් ඉනිමට වඩා මේ මොහොතේදී රැඳී පවතින්නේ. හෙට දවස කණ්ඩායම් දිත්වයටම ඉතාමත් උණුසුම් තරගයක් වනු ඇති බවට අප අනිවාර්යයෙන්ම විශ්වාස කරනවා. පිත්තත් පන්දුවත් අතර ඉතාමත් උණුසුම් තරඟ අත්දැකීමක් ඔබට හෙට දිනේදී මේ SSC ක්‍රීඩාංගණයේදී දැක බලාගත හැකි වනු බවට අප නිසැකවම විශ්වාස කරනවා. එලෙසින් 59 වන සහෝදරයන්ගේ සටනේ ප්‍රථම දිනේ නිමාව අදට සරිටුවන් කරනවා. යලිත් වරක් එර උදෑසනින්මද papare.com සජීව විකාශයත් සමගින් අපගේ ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුරු මිතුරයන් හමුවේ බලාපොරොත්තු සමුගන්නවා. කොළඹ සිංහල සමාජ ක්‍රීඩා පිටියේ සිට ඔබ සියලු දෙනාටම සුබ රාත්‍රියක්. I came from the mud. There's dirt on my hands. Strong like a tree. There's roots where I stand. Oh, I've been running from the law. Hope they won't shoot me down soon. Catch me howling at the moon.